ඔබ නැවතත් මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායම සහ ජනමාධ්‍ය කවයක ගෙනෙන මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයන්ගේ සටනේ නිල සජීවී විකාශයත් සමග අපිත් එක්ක දැන් යුතුන සුවිශේෂී චරිතයක්. මෙතුමා මහින්ද විද්‍යාලය තුලින් බිහිවුණු දක්ෂ ව්‍යාපාරිකයෙක්, ගාලු නගරයේ ප්‍රකට සහ විශාලතම ව්‍යාපාර ජාලයකට හිමිකම් කියන හිමිකරුවෙක්. විජිත් නුකුරාණන්ගොඩ මහත්මයා අපිත් එක්ක තුන්නේ. ඔබතුමා මේ මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයන්ගේ සටනට පුරා වසර ගණනාවක පටන් සුවිශේෂී දායකත්වයක් ලබා දෙනවා. ඒ කාර්ය ගැන අපි කතා කරමු. මම විද්‍යාලයට ඇතුළත් වෙන්නේ 1963 එක වසර සිට අපොස උසස් පෙළ ගණිත අංශයෙන් මේ විභාගය සමත් වෙලා විශ්වවිද්‍යාලයට යන්න වරම් ලැබුණේ නැහැ. මම ව්‍යාපාරික ලෝකයට පිවිසෙනවා. පළමුවෙන්ම 1977 දී මම ආදි ශිෂ්‍ය සංගමයේ සමාජිකත්වය ලබා ගන්න මුල් අවුරුද්දෙම ව්‍යාපාර කටයුතු කරගෙන යනකොට 1982 දී පළවෙනිම විග් මැච් එකේ කමෙන්ට්‍රියයි ටිකට් ටිකයි අහලා දෙනවා. කමෙන්ට්‍රි එකේ රෝහණ සේවයේ මං හිතේ විදුහල්පතිවරයා හැටියට හිටියේ මිස්ටර් ගුණතිලක මට මතක හැටියට. එහෙම ගහගෙන දිගටම එදා සිට 2025 දක්වා අවුරුදු 43ක් මේ ටිකට් ටික දිගටම ගහලා දුන්නේ මම අපේ ව්‍යාපාරය ජාලයෙන් තමයි එක කෙරුණේ. ඒ අරින්න කමෙන්ට්‍රීස් රුණ සේවයෙන් දෙසරයක් දුන්නා. මේ අවුරුදු 43ටම සුනාමි පීරියඩ් එකේ තිබුණු මැච් එක විතරයි ටිකට් ගහුවේ නැත්තේ. අනිත් හැම එකම ටිකට් ටික ගහලා දුන්නා. ඒ වෙලේ හැටියට නම් ගියේ රුපියල් 20000ක් විතර තමයි මුළු ටිකට් ප්‍රමාණයට. අද දැන් අවුරුදු 3-4ක ඉඳලා ලක්ෂ පණිනවා මේ ටිකට් ටික ගහන්න. ගිය වසරට කලින් වසරේ සිට 2023 සිට මම මහින්දේ ටිකට්ස් ටික පමණයි ගහුවේ. විදුහල්පත් දෙක දෙපළම කම්බයින් කමිටි මීටින් එකේදී කර ඉල්ලීම අනුව මහින්ද රිච්මන්ඩ් දෙකේම මේ අවුරුද්දේ ගිය අවුරුද්දේ ටිකට් ටික මුද්‍රණය කරලා දුන්නේ මහින්ද විද්‍යාලයේ ආදී ශිෂ්‍යෙක්. රිච්මන්ඩ් විද්‍යාලයෙන් කිසිම ශිෂ්‍යෙක් ආදී ශිෂ්‍යෙක් ඉදිරිපත් වුණේ නැහැ. විදුහල්පත්තුමාගේ ඉල්ලීම මත මම ඒකත් ඒ වෙලේ බාරගත්තා. ඒ වගේම මහින්ද විද්‍යාලයේ ආදි ශිෂ්‍යයන් කියන්නේ මහින්දේ ගැන සිතන අය විතරක් නෙවෙයි අනෙක් හැම පාර්ශවයක් ගැනම සිතන කෙනෙක් කියලා මෙතුමා පැහැදිලි කළ දුන්නා. ඒ වගේම ඔබතුමා මේ අද සිටින තත්වයට එන්න, අද සිටින ස්ථානයට එන්න මහින්ද විද්‍යාලයේ ආදි ශිෂ්‍යයෙක් විදියට, මහින්ද විද්‍යාලයේ ශිෂ්‍යයෙක් විදියට මොන වගේ හයියක්ද ලැබුණේ? ඇත්තටම කියන්න බැරි තරම් හයියක් ලැබුණා. මම පළවෙනි ව්‍යාපාරයට ගියාම රජයේ ප්‍රධාන පෙළේ ආයතනයක හිටියේ මහින්ද විද්‍යාලයේ ආදි ශිෂ්‍යෙක්. එයා මට ලොකු වතක් දුන්නා මේ ගමනේ යන්න. අනේ විදිහට අපිත් එක්ක අදහස් පළ කරේ 1982 සිට මේ දක්වා වූ කාලවකවානුව තුළ මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටන සඳහා වන ටිකට්පත් මුද්‍රණය කළ දුන්නු ගාල්ල දිස්ත්‍රික්කයේ ප්‍රධාන පෙළේ ව්‍යාපාරිකයෙක් වන විජිත ලකුණාරංගොඩ මහත්මයා උතුමට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. අපිත් එක්ක අදහස් පළ කරාට එසේනම් නැවතත් සම්බන්ධතාවය ලබා දෙනවා මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායමේ ප්‍රධාන පාලක මැතිරියට. Constant as the northern star, she stands, she gazes. Timeless, unshaken, unafraid, and unbowed. More than leaders, legends guided us. The green grass and the towering pillars are much more than a school. This is what we call my own, my home, my mother. More than respect, this is the way of life. More than friends, we have eternal bonds. More than education, we were unfolded into the new world. More than laughter, we gathered memories that will last till we die. More than sharing,
caring brotherhood embraced us with love. Beneath the whispering trees, beside the sacred hall, the spirit of Mahinda shapes much more than our mind. It facets our hearts. More than words, we shared ideas. More than steps, we kept leaps of faith. More than studies, we forged shining swords and indestructible shields. More than mere play, we built our rocky souls. More than defeat, we learned lessons. More than victory, we valiantly evolved. More than pioneers, we saw legends. More than a crest, we had a guiding star engraved into our chest. More than colors on a flag, we see our deathless courage. Simply, Mahinda means more. ආයුබෝවන් ඔබ නැවතත් මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායම ගෙන එන මහින්ද රිච්මන්ඩ් 120 වන ආදරවන්තින්ගේ සටනේ සජීවී විකාශයත් සමගින් මහින්ද විද්‍යාලය වගේම විද්‍යාලයේ සෑම අංශයක් කියන්නේම අලුත් දෙයට මුල් තැන දෙන අනුකරණයට නව්‍යතා සපයන අලුත් දේවල් ලෝකෙට හඳුන්වා දෙන තැනක්. ඉතින් දැන් අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ අන්න ඒ වගේ අලුත් වැඩක ව්‍යාපෘති සම්බන්ධීකාරවරයා. ඊමහින්ද කියන්නේ මහින්ද විද්‍යාලයේ ආදේශ සංගමයේ අලුත්ම ව්‍යාපෘතිය. අයි මොකද්ද මේ ඊමහින්ද කියන්නේ? ඔව් ඊමහින්ද කියලා කියන්නේ කෙටියෙන්ම කිව්වොත් ලොව වටා සිටින ලංකාවේ හෝ ලංකාවේ පිටත ඕනම තැනක සිටින මහින්දීයන්ට එකතු වෙන්න පුළුවන් ඩිජිටල් ප්ලැට්ෆෝම් එකක්. සරලවම කිව්වොත් ඒක තමයි ඊමහින්ද කියලා අපි හඳුන්වන්නේ. ඒ වගේම ඊමහින්ද හරහා ලෝක පුරා විදී සිටින රට පුරා විදී සිටින මහින්දයන්ට සුවිශේෂී කාර්යභාරයක් ඉටු කර ගන්න පුළුවන්. අපි ඒ ගැනත් මතක් කරමු. ඔව්. මම එතෙන්ට එන්න කලින් පොඩ්ඩක් ඊමහින්ද වටපිටාව ගැන සඳහන් කරන්නම්. අපි ආදිශිෂ්‍ය සංගමයේ විදියට දීර්ඝකාලීනව කල්පනා කරලා බැලුවා. අපි දන්නවා කොවිඩ් එකත් එක්ක ගොඩක් අය ඩිජිටලි කොහොමද රිමෝට්ලි කොහොමද වැඩ කරන්නේ, ඩිජිටලි කොහොමද දේවල් කරගන්න පුළුවන් වෙන්නේ කියන එක ගැන ගොඩක් හිතුවා. ඒකත් එක්ක ලෝකයේ ඩිජිටලි ඉදිරියට ගියා සෑහෙන විදියට. එතකොට අපි ආදිශිෂ්‍ය සංගමයක් විදියට බැලුවා අපි කොහොමද මහින්දීයන්ටත් අවස්ථාව ලබා දෙන්නේ ලංකාව තුල එහෙම නැත්නම් ලංකාව පිටත ඉන්න සියලුම දෙනාට මහින්දය පිළිබඳ යාවත් කාලීන දත්ව මහින්දය වෙන වැඩසටහන් පිළිබඳව ඒවට සහයෝගය දක්වන්න ඒවට සම්බන්ධ වෙන්න හැකි ප්ලැට්ෆෝම් එකක් අපි කොහොමද යාලට ලබා දෙන්න පුළුවන් කියලා. එතකොට ඒවත් එක්ක අපි දීර්ඝකාලීන සමහර අපි දේවල් try out කරලා බැලුවා. එතකොට ඒවත් එක්ක අපි අපිට අවසානයේ පුළුවන් වුණා මේ ඊමහින්ද කියන concept එක ගේන්න. එතකොට අපි බැලුවොත් ඊමහින්ද එකත් එක්ක මහින්ද community එකේ මහින්ද දැන්ට ඉගෙන ගන්න ළමයින් ආදි සිසුන් විදුහල්පති ඇතුළු ගුරු මණ්ඩලය ඒත් එක්කම දෙමව්පියන් ඒත් එක්ක මහින්දයත් එක්ක ඉන්න ලොකු community එකක් ඉන්නවා. එතකොට මේ හැමෝටම සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ හැමෝටම විවිධ අපි entities විදියට ගත්තොත් involve වෙන්න පුළුවන් විදියට තමයි මේ මහින්ද platform එක එන්නේ. එතකොට මහින්ද විද්‍යාලයේ අපි මේකේ ආරම්භක අංශයේ විදියට අපි මහින්ද විද්‍යාලයේ අධිල් ශිෂ්‍ය සංගමය තෝරගත්තා. ඊමහින්ද එක නැත්නම් මහින්ද OB ඇලුමිනා එක ඩිජිටලයිස් කරන්න. ඒකත් එක්ක තමයි අපි ඊමහින්ද එකේ මූලික පියවර විදියට ඊමහින්ද එක මාර්තු 1 වෙනිදා 133 වෙනි සංවත්සරයේ සමරන මොහොතේදී අපි ලොන්ච් කරන්න පුළුවන් වුණේ. ඒ වගේම අපි කතා කරමු අර ඊමහින්ද හරහා මහින්දයන්ට ලබා ගන්න පුළුවන් සුවිශේෂී සේවාවන් මොනවද? ඔව්. අපි මහින්ද විද්‍යාලයේ දැනට ආදිශිෂ්‍ය සංගමයේ විසින් සිදු කරන ලබන සියලුම දැන්වීම් ඒත් එක්කම දැනුවත් කිරීමේ කටයුතු ඒ සියලුම දේවල් මේ ඩිජිටල් අවකාශය තුල මහින්දයන්ට ලබා ගන්න පුළුවන්. ඔබ ලෝකයේ කොහේ සිටියත් මහින්ද විද්‍යාලයේ සිදුවෙන සියලුම සිදුවීම් එහෙම නැත්නම් නිවුස් වැඩසටහන් සියලුම දේවල් පිළිබඳ තොරතුරු මේ අවකාශය හරහා ලබා ගන්න පුළුවන්. ඊට අමතරව මේ අවකාශය තුල ආදිශිෂ්‍ය සංගමයේ තියෙන විවිධ අනුකණ්ඩායම් වලට එයාලගේ වෙනම අවකාශයන් තියෙනවා. ඒ අවකාශයන් තුල සියලුම ඒ අනුකණ්ඩායම් වලට අවශ්‍ය කටයුතු සම්බන්ධීකරණය කරගන්න ඒ කටයුතු කරගෙන යන්න අවශ්‍ය පහසුකම් සලසා දීලා තියෙනවා. ඒත් එක්කම ප්‍රථම වතාවට අපි
merchandising online platform එක launch කරා. එතකොට අපිට පුළුවන්කම ලැබුණා කියන සතුටුයි. මේ big match season එකේ තමයි අපි මුලින්ම merchandising පටන් ගත්තේ. මිලියනයකට අධික මුදලක් ආදිසි සංගමය සඳහා එක් කර ගැනීමට මේ platform එක හරහා අපිට පුළුවන් වුණා. ඒකදී අපිට දැනුණු දෙයක් තමයි මේ මහින්ද විද්‍යාලයේ සමග ලංකාවේ බොහෝ පළාත්වල පිරිස් අපිත් එක්ක එකතු වුණා මේ platform එක හරහා. ඒත් එක්කම ආදි ශිෂ්‍යයෙක් විදියට පාසලට කරන donations එන්න පුළුවන්, funds එන්න පුළුවන්. ඒ සියලුම දේවල් මේ platform එක හරහා ඔවුන්ට බලා ගන්න හැකියාවක් ලැබෙනවා. Taman කොච්චර දුරට පාසලත් එක්ක එකතු වෙලා හිටියද කියන එක. ඒ වගේම මේ වන විට විද්‍යාලයෙන් පරිබාහිරුණු සෑම ආදි ශිෂ්‍යයෙක්ම විවෘත මේ ඊමහින්ද ඩිජිටල් ප්ලැට්ෆෝම් එක ඉදිරි වසරේ සිට විද්‍යාල ශිෂ්‍යයින්ට ගුරුවරුන්ට සහ අධ්‍යයන අනධ්‍යයන කාර්ය මණ්ඩලයට දක්වා පුළුල් කරන බවට ඔබ අපිත් එක්ක සඳහන් කළා. අපි ඒක නැත් කියමුයි. ඔව්. අපි ඇත්තටම දැන් අපි සිස්ටම් මේක එක්තරා විදිහක සිස්ටම් චේන්ජ් එකක්. එතකොට අපි දන්නවා යම්කිසි සිස්ටම් එකකට චේන්ජ් වෙන්න යම්කිසි කාලයක් ගත වෙනවා. එතකොට ආදි ශිෂ්‍ය සංගමයේ විදියට අපි මුලින්ම OB ඇලුමිනා එක්ක මේ කාර්යය පටන් ගත්තට අපේ තියෙන ඒ විෂන් එක වෙන්නේ සම්පූර්ණ මහින්ද පද්ධතියම මේ ඩිජිටල් අවකාශයට ගෙනියන එක. එතකොට අපි බලාපොරොත්තු වෙනවා මේක ඉදිරියට ගෙන යන්න පාසලේ ඉන්න සිසුන්ටත් මේ අවශ්‍ය පරිසරය නිර්මාණය කරලා දෙන්න, ඒ ඩිජිටල් අවකාශය මේව කරලා දෙන්න. ඒකට අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා පාසල් පද්ධතිය තුලත් මේකට ඒ අවශ්‍ය කාර්යයන් සිදු කරන්න. ඒක අපි මේකත් එක්ක යම්කිසි කාලයක් ගත වේවි. දවසින් දෙකකින් අපිට කරගන්න බැරි වෙයි. නමුත් අපි සස්ටේනබල් විදියට මේ දේවල් කරගන්න අපිට ප්ලෑන් එකක් මේ දවස්වල අපි ක්‍රියාත්මක කරගෙන යනවා. මහින්ද විද්‍යාලය තුලින් බිහිවුණු බොහෝ චරිතයන්ගේ ප්‍රධාන මූලිකම අඩිතාලම මහින්ද විද්‍යාලය. ඉතින් ඔවුන්ට දැන් පුළුවන් මහින්ද විද්‍යාලයට නැවතත් කෘතගුණ පුද කරන්නට මහින්ද විද්‍යාලය ඔවුන්ට ලබා දුන්නු ඒ හැකියාවට, ඔවුන්ට ලබා දුන්නු ශක්තියට. අපි කොහොමද කියලා මතක් කරමු මහින්ද විද්‍යාලයට ඔවුන් ලබා දුන්නු ශක්තිය කොහොමද කියලා. ඔව් ඇත්තටම අපි ස්තුතිවන්ත වෙන්න ඕන මේ platform එක, මේ ඊමහින්ද ඩිජිටල් ප්‍රොජෙක්ට් එක පිටිපස්සේ විශාල පිරිසක් එකතු වුණා. විශේෂයෙන්ම Marchers Club March to March First කියන fundraising project එක. එයාලා තමයි මේ කාර්යයට මූලිකවම funds යෙදෙව්වේ. එතකොට එයාලගේ මූල්‍ය දායකත්වයෙන් තමයි අපිට හැකියාව ලැබුණේ මේක කරගෙන යන්න. ඉතින් ඒ සියලුම දෙනාට ස්තුතිවන්ත වෙනවා. ඒත් එක්කම අනිකුත් සියලුම මහින්දයන්ට අපි ආරාධනා කරනවා මේ ඩිජිටල් ප්ලැට්ෆෝම් එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඔබට අවශ්‍ය කරන සියලුම දත්ත මහින්ද විද්‍යාලය පිළිබඳව දැනගන්න සම්බන්ධ වෙන්න මේ ප්ලැට්ෆෝම් එක හරහා ඔබට පුළුවන්කම ලැබෙනවා. ඒත් එක්කම මම මේක අවස්ථාවක් කරගන්නවා මහින්ද TV අපේ වෙබ් කණ්ඩායම ඇතුළු සියලුම මේ ප්‍රොඩක්ෂන් එක පිටිපස්සේ ඉන්න සියලුම දෙනාට ස්තුතිවන්ත වෙන්න මේ අවස්ථාව ආදිශි සංගමයට ලබා දීම පිළිබඳව. ඒ විදිහට මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායම සහ ජනමාධ්‍යකවේ එක්වගෙන එන නිල සජීවී විකාශය සඳහා අදහස් පළ කළේ ඊ මහින්ද ව්‍යාපෘතියේ ව්‍යාපෘති සම්බන්ධීකාරක එරංග ජයතිස් අයියා. නැවතත් සම්බන්ධතාවය මහින්ද විද්‍යාලයේ වෙබ් කංශයේ ප්‍රධාන පාලක මැදිරිය වෙත. Time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Buy from Abans this Aurudu season. Gifts worth millions at weekly raffle draws with discounts up to 45% and interest-free plans up to 60 months. Only at Aban showrooms island-wide and buyabans.com. Selex Computers, Sri Lanka Pariganaka Mahagitara.
මිතුලම්පිටිය ප්‍රධාන ශාඛාව වෙතින් දැන් ඔබට අනගි සේවාවන් රැසක්. ඔබට මිලදී ගැනීමට අවශ්‍ය ලැප්ටොප් පරිගණකයක් නම් අපගේ ප්‍රධාන ශාඛාව මගින් ඔබගේ අවශ්‍යතාවයට සරිලන ලෙස සිතැඟි පරිදි තෝරා ගැනීමට මාධ්‍ය රැසකුත් අවශ්‍ය ආකාරයට භාවිතා කර බලා මිලදී ගැනීමේ පහසුකමත් සුගන්ධශීලී සේවාවත් දැන් ලබා ගන්න. ඔබ ඩෙස්ක්ටොප් පරිගණකයක් මිලදී ගන්නේ ඔබට අවශ්‍ය තාක්ෂණික දැනුමත් පරිගණකය එකලස් කර ගැනීමේ සේවාවක්. දෙවයිනේ අඩුම මිල ගණන් යටතේ හොඳම තත්ත්වයේ උපාංග ලබා ගැනීමට අලවියෙන් පසු විශිෂ්ට සේවාවකුත් ලබා ගැනීමට හැකි. පුරා අවුරුදු 20ක් අප කෙරේ තැබූ විශ්වාසයට අපගේ ප්‍රණාමය. අදම අමතන්න Select Computers Private Limited. Elevate your game with the Papare, Sri Lanka's ultimate sports destination. Together, we unite a nation through the love of sports. Tune in to the Papare, home for all things sports. Live the action, feel the excitement. වසරවිස්සක සඩම්බර ගමන් මගක අභිමානය Select Computers. නවීන සහ භාවිතා කළ ලැප්ටොප්, ඩෙස්ක්ටොප් පරිගණක, ජංගම දුරකථන මිලදී ගැනීමට සහ අලුත් වැඩියා සඳහා මෙන්ම නවීන ගෘහ විදුලි උපකරණ, CCTV කැමරා සහ උපාංග ඇතුළු ඔබගේ සියලුම විදුලි උපකරණ සහ පරිගණක අවශ්‍යතා සඳහා අදම පිවිසෙන්න www.selex.lk. ආයුබෝවන් ගාල්ල සියවසකුත තවත් දශක දෙකකුත ඉතිහාසය වර්ණවත් කළ ඉතිහාසයක මහා ක්‍රිකට් තරගයක සූදානම් කාසියේ වාසි උරගාවල් අවස්ථාව සමගින් එකතු වන්නට ප්‍රධාන මිනිසුරු විසින් කටයුතු කරන වෙන්ඩල් රැබෝයි වගේම රිච්මන්ඩ් පිළට මේ වසරේදී නායකත්වය ලබා දෙනවා තමිදු ප්‍රදීප්ත කවින් රුක්ෂාන් මෙවර මහින්ද පිළට නායකත්වය ලබා දෙනවා සූදානම් කාසියේ වාසි උරගා බලන්නට එල්ලිබටේල් ටේල් යනුව කාසියේ වාසිය ජයග්‍රහණය කරනවා රිච්මන්ඩ් නායකයා. කොහොමද ඔබේ කණ්ඩායම සූදානම්? ඇත්තටම හොඳ සූදානමකින් ඉන්නවා අපේ කණ්ඩායම. අන්තිම මැච් ගත්තොත් අපි කට්ටිය හොඳටම ගල්ලා තියෙනවා. ගාල්ල ගහ මැච් එක උනත් අපි 395ක් ගහලා තමයි මැච් එක දිනුවේ. මම හිතනවා අපිට හොඳ තරගයක් දෙන්න පුළුවන් වෙයි කියලා. මහින්ද පිළ කොපමණ ලකුණු ප්‍රමාණයකට දවා ගන්න බලාපොරොත්තු වෙනවද? 150කට අඩුවෙන් තියන්න බලාපොරොත්තු වෙනවා. මහින්ද පිළේ මේ වසරේ නායකත්වය ලබා දෙන කවින් රුක්ෂාන් ඔබ කාසිය වාසිය ජයග්‍රහණය කරා නම් ඔබ කුමක්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ? මුලින් බැට් කරන තමයි ඉන්නේ කොහමද? බැට් කරලා 280ක් 300ක් ටාගට් එකක් දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. Minds whether to push at it or pull the deer down. Now this time on the leg side, just knocks it around for a single. Now here's the delivery of this over. Oh, back of the lane, just away from the Tulsi Darshana's body. Flashing blade outside the off stump, picks up a boundary. Well, that's the first boundary of the morning. Thevindu Rashmika with his blazing bat, he gets the first boundary in the morning. So, like we said, he's an aggressive batter. He will look forward to score some runs quickly as possible. That's a good looking shot. Beautifully played. So Thevindu is looking very good earlier in this game. You could see he was in good position. He's weighted towards the ball. First a square drive outside the off stump. As the two on-field umpires. Another beautiful drive through the offside. This could be 4 more. Once again in the slot. The cracking batting track. Brown in color. And no pace, just a slow medium pace.
Now dancing down the track, Dulcet Rashana goes through the covers. Wonderful looking shot. වරත් ඉදිරියට පැන ප්‍රහාරය සාර්ථකයි. ලකුණු 4ක් එකතු වෙනවා. තෙවිදු රශ්මිකගේ පිටිනුය ලකුණු 4ක් එකතු වන්නේ. හොඳ ස්ථානගත කිරීමක්. කෙටි පන්දුවක් ලෙසින් පන්දුව පැමිණෙන්නේ හොඳට පිටතට පන්දුව ලබා ගැනීමෙන් කල්ැල් වැනීම සාර්ථකයි. ලකුණු 4ක් එකතු වෙනවා තෙවිදුගේ පිටතට. වර දැවී යනවා මෙන්න ප්‍රිය ක්‍රීඩා ලෝලීතවතුනේ ප්‍රථම කඩුල දවා ගන්න සමත් වෙනවා යූරි කොත්තිගොඩ දුල්සිත් දර්ශන යලසින් පිටියෙන් ඉවත් කරන්න සමත් උනේ මෙන්න නැවතත් පුනරූපණ හරහා තරමක් වේගය වැඩි කරමින් ආම් පන්දුවක් ලෙස පන්දුව ඇදී යන්නේ පිටිකරුවාගේ කඩුල තුලට. Oh, now this time a wonderful shot, another boundary. Oh, now this time it's up in the air. The keeper is calling for it. Will he take it? Yes, he does. That's the second wicket. The stable batsman Tevindu, he has to walk back. Richmond was trying to find a way to get rid of him. Now here's the replay of that delivery again. Short delivery. Pulls at it, trying to be aggressive. Gets the top edge and the keeper does the rest. A wonderful catch by the Bevin. Now that's the end of the Tevindu's innings. Goes to the sweep, makes contact, good contact on that. Will the ball carry all the way? Two fielders after it. Just beats them to the boundary for 4. The last over has been called in that. Oh, wedged! Now there's the third one. Sahas, only making 3 runs, has to walk back. That's the third wicket of the Mahindians. Now here's the replay of that. Oh, just a bit quick, holding its line. A wonderful channel by Malik De Silva. Again, another wonderful delivery. දාර්ශනීය බැක් ෆුට් ඩ්‍රයිව් පහර කෙල්ල කරනවා. ස්විප් කවර් දෙසින් ලකුණු 4යි නතර කරගෙන ඉන්න හැකියාවක් නැහැ. ඒ තමත් වැදගත්. මොකද දිවා භෝජනට පෙර යවන අවසන් පන්දුවන දුර්වල පන්දුවර පහර කෙල්ල කිරීම ඒ තමත් හොඳින් පන්දුව පිටිකරුව ස්ථානගත වුණා. පසුපාදරේ ගිහිල්ලා හොඳින් පන්දුව ඉහළට ඉපිලෙන් ඕෆ් ස්ටම්ප් එකෙන් කෙලින් පන්දුව පදිදී දිවා භෝජනයේ සඳහා තරගය නතර වන මොහොත pushed away on the offside. Yes, a bit of an outside edge, and that will run down to the boundary. We'll have to take a look at it. Was it played intentionally? He got the width outside the off stump. It was short, it was wide. Off the back foot, that was a good looking shot. That has been hit by Randula Mabarana. He's moved. එවර ඉල්ලීමක් කරනවා ඉල්ලීම ප්‍රබලයි. නමුත් විනිසුර එකක වන්නේ නැහැ. ස්වීප් කිරීමක් සාර්ථකයි. තමත් මැනවින් ස්ථානගත කිරීම සිදු කරමින් ලකුණු 4ක්. එම ලකුණු 4 රන්දුල ලබා ගත්තේ. රන්දුල ගෙනුවේ එම පහර. තමත් අනර්ග පහරක්. Now cut away. Oh no, there's my fumble in the middle. Oh, gone. There's the wicket. Randula Mabarana has to walk back. Misunderstanding in the middle. And now that partnership has been broken. Well, that was not needed from Randula. Caught right into the hands of the fielder. A wonderful throw as well. Oh, yeah. තරවාරයේදී ලකුණු 4ක් එකතු වෙනවා. ග්‍රයිව් කිරීම සාර්ථකයි. කවර්ස් සහ මිඩ් ඔෆ් කලාප අතරින් දක්ෂ ස්ථානගත කිරීමක් කවින් රුක්ෂාන්ගෙන්. අතරවාරයේදී ග්ලාන්ස් කිරීම සාර්ථකයි. හොඳ ස්ථානගත කිරීමක් දක්ෂ කල්ැල් මැනීමක් සෙනුක දන්ගමුව ක්‍රියාත්මකයි. අතරවාරයේදී තවත් දර්ශනීය ප්‍රහාරයක් කළකනවා. මෙන්න පිට දෙවන 4 පහර සෙනුක දන්ගමුවේ පිටින් ක්‍රියාත්මක වන
සෑන පීඩනය ලක්වන යුරී පන්දය වන ක්‍රීඩකයා. With the Indian Ocean right nearby and the goal, historical goal fort in the background as well. Wonderful place to play cricket at the city of Galle, one of the most famous and one of the most likable for touring teams. Many players and teams love to come down here to play test cricket at the Galle International Stadium, and as always it has been a good place for spectators. As you pass by, you could hop in, watch the match from the road as well. Now this one up in the air. It goes all the way, does it? Yes, it does. There's the call from the umpire. First six of the 120th Lovers Quarrel. Look at Dangamu's bat. We talked about him being aggressive. Now he has shown his aggression. That's the first six. Oh, now he's on 39. So off it did. Oh, edged, and it goes away for a boundary. Was a good delivery there, good comeback delivery. Now what's happening there? Terrible mix up in the center, dive in both ends. Senuka Dangamu and Kavin Rukshan. Yes, we'll take a look at that one. He played it. Oh, we don't have it in our pictures though. It was yes, no, he came, then he had to run back. I think the initial call was no, he ran back. Yes, at the moment. See, now he goes for the pull. That's very well played. Stand and deliver decision. Balls are fuller. That's beautifully played. Right in the slot. ඒ අවස්ථාවේදී මෙන්න අර්ධ ශතකය පූර්ණ කරන ආකාරය සෙනුක දන්ගමුව තමා කෙරෙහි මහින්ද පාර්ශ්ව ලැබූ විශ්වාසයට අනගිබවනීය සාධාරණයක් කරමින් මෙන්න තමන්ගේ අර්ධ ශතකය පූර්ණ කරන අවස්ථාව. අතරේ සීමාව ආසන්නේ හොඳ උත්සාහය දොර නමුත් අපි බලමු මිනිසුරුගේ තීරණය කුමක්ද? මං හිතන්නේ ලකුණු 4ක් විය යුතුයි. ප්‍රතිකරුවන් තමන්ගේ අන්තයේ සිටිය යුතුයි. පන්දුව අජීවී බවට පත්වන තෙක්. අතරේ 4ද 6ද කියලා නම් කරන්න බලා. එහෙම නැත්තම් මිනිසුරුව දැක්කේ නැත්තම් ඒ පන්දු රකින්න ක්‍රීඩකයාගේ තීරණය තමයි ලබා ගන්නෙ. ඒ ඔහු කියන්නේ ඔහු දැක්කේ නැහැ කියලා. ඇත්තටම ඔහු දකින්න නැතුව ඇති. පුනරූපණ හරහා නියත ලකුණු 4ක්. Well, that's it. That's the end of Senuka Dangamua. He has to walk back. Now that brings in Mahinda Rajapaksha. So Mahinda has played 8 matches and 8 innings. Only has scored 119 runs, high score of 60, averaging around 15. Now reverse sweep, that time from Kavin Rukshan's bat, and it goes the way. We'll get the replay of that as well. Just pure timing right there. He made contact this time. He's tried this shot a few times today, but didn't make contact. This time good contact. So he moves up to 49. And the score moves up to 200 as well. Yes, 200 for 5. We're in the 63rd over. Well, they are running the first one hard. Will it be go? It's a straight hit. Oh no! Kavin Rukshan has sacrificed his wicket. He was on 49. Can you believe this? That was a direct hit. Direct hits are always so dangerous. And he's on the ground at the moment. Can't get over it. He was certainly out. The umpire's finger came up straight away. He sent his partner back, who wanted a single. And then the next ball, he thought he could make his ground quite easily, but the direct hit came from the extra car position. The direct hit is always so dangerous. He's been accompanied off the ground as well. Many substitutes around him.
some old boys, perhaps. Yeah, plus all boys of the school. Yes, supporting him out of the ground. Sahanjit onto the strike, so seems like they are going to start scoring runs quickly. Sahanjit is onto the strike and he opens his account with a boundary. Well, that will be a welcoming boundary for Sahanjit. A bit too outside off stump that time, a bit too wide-ish from the bowler, and just Sahanjit pounces on that one, cutting it late. Perhaps a little mix-up because the last wicket fell at the bowler's end. Shaka, Galle, Matara, Maharagama, Unity Plaza. Selex Computers, Sri Lanka ve Pariganaka Mahagedara. H&B Assurance Supreme Health Unlimited, the best health cover above all. ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව දැන් සිංගර් වෙතින් Google TV අවුලම ආලින්දෙන් විශ්වයට. ඉතින් සෙලෙක්ස් තියෙන්නේ ගාල්ලේ මාතරයි. ඒකනේ වැඩි. උඹ දන්නේ ගාල්ල මාතරනේ. මම මහරගමයි යුනිටි ප්ලාසා එකේ තියෙනව බ්‍රාන්ච්. ඇයි උඹට සිංගප්පූරුවටයි ඩුබායි වලටයි වඩා ගාල්ල මාතර දුරයිද? ඉතින් මුන් කම්පියුටර් ගැන දන්න තරම තමයි. ඉන්නේ නම් කොහමද? කම්පියුටර් කාලා වතුර බීලා වගේ. මැෂින් එකක් ගහගන්න ලංකාවේ තියෙන හොඳම තැන දන්නේ නැහැ. වසර 20ක සඩම්බර ගමන් මගක අභිමානය Selex Computers. Selex Computers. නවීන සහ භාවිතා කළ ලැප්ටොප්, ඩෙස්ක්ටොප් පරිකරක ජංගම දුරකථන මිලදී ගැනීමට සහ අලුත් වැඩියා සඳහා මෙන්ම නවීන ගෘහ විදුලි උපකරණ, CCTV කැමරා සහ උපාංග ඇතුළු ඔබගේ සියලුම විදුලි උපකරණ සහ පරිකරක අවශ්‍යතා සඳහා අදම පිවිසෙන්න www.selex.lk. අමතන්න 0112 88 22 22 හෝ 0191 20 30 03. ශාකා, ගාල්ල, මාතර, මහරගම, Unity Plaza. Selex Computers, ශ්‍රී ලංකාවේ පරිගණක මහගෙදර. Crystal clear, super stylish. Lovia V60 design. ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව දැන් සිංගර් වෙතින් Google TV අවුලම ආලින්දෙන් විශ්වයට. උස්වත්තු පවුලින් හඳුන්වා දෙන රස ඇබ්බැහිය චර්පි චිප්ස් රිදෙන්නේ දැනෙන රස. රුපියල් 50 මැල්බන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න.
හැමදේම පටන් ගන්නේ ගට් එකේ. හරිම ඩිසිෂන් එක වෙලාවට ගන්න හයියක් වෙන්නේ ගට් එක. කෝ. දිනන ගැම්ම දෙන්නේ ගට් එක. ප්‍රෝබයෝටික්ස් හා අත්‍යවශ්‍ය පෝෂක පදාර්ථ ඇතුළත් ඇන්කර් නිව්ඩේල් ගට් එක රෙඩි කරන්න. Yeah, third day's play. First session, Richmond versus the Lovers Quarrel for the 120th year. It's in all its glory. Slight delay due to some technical issues, but we're coming to you live here through the Mahinda Media team and webcast around the world through the Papare. You could watch it in the comfort of our homes. Log into the Papare social media networks and also the Mahinda College media web team and catch the game. Pubudu is on 28 and 23 to Bevin. It has been a very good partnership at one stage. There were 90 odd for the loss of 8 wickets, but this partnership has really consolidated and put them in a very good position. End of the over, it's 165. So there we are, a scene from the drone just outside the Galle International Cricket Stadium. And this partnership for the 9th wicket has yielded 50 runs so far, so valuable indeed for Richmond College. There have been all sorts of problems at 110 for 8 last afternoon, and Bevin along with Pubudu, they built this partnership. To change the bowling, we're going to see the seam bowler coming on. In the meantime, Richmond trailed the Mahinda by 74 runs on the first innings. And yesterday too, they lost 12 overs of play. So over the 2 days, accumulated 30 overs has been lost. And there's no sense playing 3-day cricket if you're going to lose so many overs over 2 days, and today being the third and final day. The delays we have seen over these 2 days. Lots of substitutes running the field after every single over. I think the umpires have had a word with the two captains. I think today we've not seen any substitutes so far on the field. Still probably too early for that, Eric. Probably, I'm sure, an hour or so into the game, we might see that happen. Pubudu Miranga, 28 of 84. Bevin Jawad in a 22 of 89. They showed a lot of character, a lot of determination for Richmond. They were really down and out when these two came in to bat. Yesterday, after the tea session, it was Kavin who created those opportunities. The leg spinner picking up those wickets. Kavin Rukshan, 4 for 49. I was a touch surprised yesterday. I was on air at that time. He was bowling well. He picked up 2 wickets in 2 overs.
And after another couple of overs, he was removed off the attack, and then they bought seam. That's where when Bevin came in to bat, and he was bowling so well, Mahinda were on top. They removed Kavin from the attack, and they bought in seam, and thereafter they have been unable to break this partnership. It was very surprising move by the captain. I thought if Kavin continued the leg spin against the tail enders, would have really probably worked in Mahinda's favour, but unfortunately that didn't happen, and this partnership has made this game or brought Richmond back into the game very well. Sadev Netmina, 2 for 17, the left arm seamer. He's been very good in this innings. Took the new ball, swung it around, but has been very consistent with his lines and lengths right throughout. And he has been one of the better bowlers so far from Mahinda College. 45 to Nikhil Jayavira yesterday. He was the chief run scorer. Thenusha Nimsara made 20. Tamindu made 22. That's a good shot delivery. There you go. Falls or lands safely. He's been outstanding, as I mentioned, has bowled his heart out. Sadev Netmina. That was a good shot delivery. He didn't know much about that one. Gets away with it. Bevin Chawla has been solid, in fact. He's played the bowling on its merits. On 23, he's faced 89 balls. And he's led this partnership. Pubudu also has contributed 29. They've used 8 bowlers in this innings so far, Mahinda College. 21 overs by Kavin Rukshan. 4 for 49. He removed himself from the attack, which was rather surprising when he was bowling really well. Sadev Nemmi the 2 for 18. 1 wicket apiece for Senuka Dangamwa, who has bowled 16 overs. Theon Helika has just bowled the 9 overs. They have been the wicket takers. Yes, lots of overs have been lost over the course of these 2 days. The over rates have been very poor. Richmond were very poor on day 1. Mahinda were very slow on day 2. Because the latter part of the day, bad light and rain has also come into play. So it's very important these first 2 sessions that they bowl the maximum number of overs. End of the over, 161 for 8. Is it? Alright, beg your pardon, there is another delivery left. What was the call there from the umpire? Was that the one shot for the over, Eric? That's right, 1 shot for the over. Right in the block, Kohli goes up. Probably hitting him outside the off stump. Maybe a bit of bat onto it. But that was a very good delivery to end the over. 161 for 8. Next computers, Sri Lankavi Pariganaka Mahagedara. Auto Expert, your total automobile service provider. From repairs to maintenance, we do it all. Plus, we offer all brands of tires to keep you rolling. Auto Expert, driven by excellence. Galaxy by Gold. Game on karana suwandak. So this 9th wicket partnership of 51 has been the highest so far of this innings. They had 45 for the 2nd wicket. But thereafter wickets fell at regular intervals. The 1st wicket fell at 18, then that 45 run partnership. 2nd wicket at 63, 3rd at 80, 4th at 94, 5th at 95.
the 6th at 99, and then the 7th at 101. 4 wickets fell rather quickly, and Mahinda were right on top. But then came these two, and they put up a very good 50-run partnership, the highest of the innings, to really settle and make things even for Richmond. I like to see them taking more singles, converting the ones into twos. They hit the ball down towards a deep extra cover, but don't pick up a single. See, another chance for a single. Not looking for them. You've got to look for those runs all the time. The fielder at a backward point had to move to his right. Yes, and this field here at Galle, there's lots of gaps, lots of open space. It's a fairly large outfield. There are lots of opportunities to work it into the gaps. This is a problem we have seen from both teams, I would say, even on day one. Mahinda didn't pick up those ones and twos as frequently as they would have wanted to. There we are. Missed the run out chance. Had to dive in. We'll have to take a look at that one. It was a close call. But was that the opportunity they were waiting for? The short and wide. Good effort in the field. The throw came in. Oh, he didn't gather properly. It would have been very close if he got the bails off. They have batted. We are into the 82nd over of this innings. And 162. So we are going at less than 2 runs per over. The run rate. That's very, very slow going. Just not good enough. Comparatively, Richmond over the years have played a rich brand of cricket. They have played positively. They have played excellent school cricket. One of the top cricket school teams in the last several years. They have produced so many wonderful players who have gone on to play for the national side. But unfortunately, this hasn't been their best year so far. 162 for 8 at the end of the over. So now Richmond trail Mahinda by 55 runs in the first innings. They have done well to recover when everything seemed lost last afternoon. So Sadev, the bowler from the far end, that's the Galle 14. He's picked up 2 wickets for 18. And look at his field, he's got a slip in place with the backward point, a point, and the mid off on the offside. On the onside, he's got that forward short leg, a short fine leg, a mid wicket, and a mid on. One slip in position, and that short like the 2 catchers. It's probably round the wicket. That's another good delivery. White called. Just pushing the batter onto the back foot, probably too high over his head, says the umpire. But he's been one of the attacking options, attacking bowlers right throughout. Has kept the batters guessing always. Sadev. He's changed his angles. I like what he's doing here. He's trying to bowl full and straight, get the ball to swim back at the right hand. He's looking for that LBW option. That's why he has a short leg as well. There you go. The wicket is so docile.
There's nothing in it for the bowlers. And you could bet all day if you play straight, you play the bowling on its merits. It's a lot of hard work for the bowlers here. Day 3 at goal. Generally one of the best day for batting. Good batting surface. And unless the batsman makes a mistake, to pick up a wicket here is going to be so difficult. You've got to buy your wickets and perhaps run-outs are the only way you can get it. Even number 10 is batting so well at the moment. Pupudu is on 30. It's looking very confident, isn't it, Eric? They know there is no life in the surface. Can trust the bounce. Nothing's going to happen. We haven't seen anything really turn square. For the leg spinner, he's bowled well. He's bowled in good areas. He's bowled a few deliveries that has certainly troubled the batters. But other than that, it has been very good for batting. We hope that the crowd will gather in this Saturday, being a holiday as well. We'll see much more of the older boys. We hope so today. Last 2 days has been a lot of school boys, the teachers. For the first time played over 3 days this big match. So has been many of the other games around the country happening today as well down at the SSC. The Josephians and Josephians and the Peterites battling it out. We have down one in Mathura as well. In Kandy, Trinity St. Anthony's, Dharmaraja Kingswood. Today we have a limited over encounter at the Oval as well. Rahul, beg your pardon, Asoka Vidyalaya is playing it out there. A traditional game, played annually. So a lot of cricket being played, and most of these are coming to you live on the Papare. It's down there in Mathura. It's St. Savatius 169 and St. Thomas's College Mathura 11 without loss. Dharmaraja made 274 for 2 yesterday. Kingswood are still to bat. Well, that completes the over. So 83 overs completed in the Richmond innings. They are 163 for 8. Hot and spicy රසද ක්‍රීම කොත්තු මී කනකොට පපරේ බීට් එකක නැට වෙයි සෙට් එක තාලට ගස්සල බවුන්ඩරි උඩින් කප් එක උස්සමුද ඉතින් චියර් අප් කරමු අද උතින් ක්‍රීම කොත්තු මී big match fun ක්‍රීම කොත්තු මී තියනකම්. So these beautiful pictures coming to you courtesy of the drone that's overhead. Well played. Just waited for that. Opened the face of the bat, turned it round, the comeback for 2. That's the type of running we need to see. When you put the fielders under pressure, come back for the second run. You need to make every single scoring opportunity. They won't come very easily.
The total should be 165 in fact. Like we said over the last 2 days that the total production of the coverage been done by Mahinda College students. One. Yes, they've sourced the equipment as well. So all the equipment, the cameraman, the production people are all students of Mahinda College. Speaks volume for the amount of work they put in. Two slips still in position. Little bit of width but unable to get it away through that gap on the offside. Runs aren't really coming. End of the over, 164 for 8. කිතුලම්පිටිය ප්‍රධාන ශාකාව වෙතින් දැන් ඔබට අනගි සේවාවන් රැසක්. ඔබට මිලදී ගැනීමට අවශ්‍ය ලැප්ටොප් පරිගණකයක් නම් අපගේ ප්‍රධාන ශාකාව මගින් ඔබගේ අවශ්‍යතාවයට සරිලන ලෙස සිතැඟි පරිදි තෝරා ගැනීමට මාධ්‍ය රැසකුත් අවශ්‍ය ආකාරයට භාවිතා කර බලා මිලදී ගැනීමේ පහසුකමත් සුගන්ධශීලී සේවාවත් දැන් ලබා ගන්න. ඔබ ඩෙස්ක්ටොප් පරිගණකයක් මිලදී ගන්නේ ඔබට අවශ්‍ය තාක්ෂණික දැනුමත් පරිගණකය එකලස් කර ගැනීමේ සේවාවක්. අඩුම මිල ගණන් යටතේ හොඳම තත්ත්වයේ උපාංග ලබා ගැනීමට අලවියෙන් පසු විශිෂ්ට සේවාවකුත් ලබා ගැනීමට හැකි. පුරා අවුරුදු 20ක් අප කෙරේ තැබූ විශ්වාසයට අපගේ ප්‍රණාමය. අදම අමතන්න Select Computers Private. Is bringing extra field onto the offside. Very straightish extra cover, mid off point, backward point. I think we have a change of bowling. In fact, it's not Sadev. It's Theon Halika who has been introduced into the attack. He's picked up one for 28 of his 9 overs. The right arm medium. He opened the bowl in it. So even though new ball is available, Mahinda have not taken it so far. Perhaps sensing that the new ball will also go much quicker to the boundary. Yes, I think they have more faith probably also in their spinners, especially Kavin Rukshan, the captain, 4 for 52. I think they'll be really disappointed that they didn't bowl out Richmond yesterday evening when they were right on top. They just let the game slip away through this partnership. But credit to the two batters, Pubudu and Bevin, for the fight they're given. Played over 3 days. Everybody thought there would be a result in this game. Generally ends in a tame draw. Mind the last one in 2008. Richmond in 2017. Well, to get a result, you got to bowl all your overs for a day. When you're short on the first 2 days on your overs, getting a result is going to be so difficult. Because 90 overs also is not the best result that you can get to bowl in the day. You need much more than that, perhaps about 100 overs. Yes, that's a good topic, Eric. I don't know, is it something to do with now because of these big matches over 3 days, that the teams have sort of relaxed a bit and they feel, okay, there are 3 days to play and they're taking it easy, because from what they'll pick up another single, because taking a look at some of the score sheets over these last few days, the same thing has happened
down at the SSC as well between St. Joseph's and Peters. The overrate has been overrate is slow, and even the run rates are very slow. I think it's something to do in the mindset, isn't it? Possibly. To get used to playing 3-day cricket, it takes a bit little doing. You can't get used to playing 3-day cricket just overnight. We're quite used to playing 2-day cricket at the schools, and now when suddenly you got 3 days, you wonder what you do next. How you should approach the 3 days? Yes, and probably taking the safe option, thinking, okay, in the first instance we are not going to lose, so we are going to take it into the third day, and that is one of probably the reasons, because the scoring rates have been very, very slow. That's the end of the over though. Another one to go. Again, yes, one more delivery to go. We saw the umpire walking down the track, and he's giving a bit of a warning to the bowler, telling him you cannot run right down the middle there. It's not an official warning. He just had a word with the bowler to warn him about bowling in those danger areas. If I'm right, I think it was the same bowler yesterday as soon as they started play. It was from this end, the end of Weaver. That's right. Eric, the very first over he bowled yesterday. Yes, the very first delivery also. Played towards that backward point. And that could be the end of the over 165 fight. Flexible as eggs, and I love mushrooms because Sri Lankaවේ වැඩිම Google TV මාධ්‍යයකතුව දැන් සිංගර් වෙතේ Google TV අවුලම ආලින්දයෙන් විශ්වයට. Introducing the Keel's Crest Party Platter for all your party moments. Delicious 4 flavors in 1 pack. Naimeris for spicy lovers. Cheese and onion for the cheesy fans. Garlic and chicken for everyone to enjoy. Keel's Crest Party Platter, making every bite a celebration. සුබදසනක් ප්‍රිය ක්‍රීඩාලෝලී ප්‍රිය හිත මිතුරුනි ක්‍රීඩාවේ අංක එකේ නාලිකාව සමගින් ඔබ එකතු වන්නේ ThePapare ගාල්පුරෝරේ සිට අද තුන්වන දිනේට ආදරවන්තයන්ගේ සටනේ 120 වන දිගහැරුමේ අවසන් දිනය සඳහා අප එකතු වී සිටින්නේ රිච්මන්ඩ් විද්‍යාලයේ නවවන කඩොල්ල වෙනුවෙන් ඉතා සාර්ථක සමතුලිතතාවයක් පුබුදු සමගින් බෙවින් ලකුණු 110ක් තිබෙදී 8 වන කඩොල්ල දැවී ගියේ දැන් ලකුණු 55ක සමතුලිතතාවයක් නවවන කඩොල්ල වෙනුවෙන් තවත් ලකුණු 52ක් පමණයි ඔවුන් පළවෙනි ජයග්‍රහණය සඳහා ඉතිරිව තිබෙන ලකුණු සංඛ්‍යාව. ආරෝෂ පන්දු යවන්නට සූදානම් වන්නේ අප විස්තර විචාරකයන් අන්තයෙන් සුබ උදෑසනක් රෝහිත. සුබ උදෑසනක් කමිල. සුවිශේෂ දවසක් අද තෙවන දිනේ ප්‍රථමවන්ට ආදරවන්තයන්ගේ සටන 3 දින තරගයක් හැටියට පැවැත්වෙන්නේ. ඉතින් අද දින අපි බලාපොරොත්තු වෙනවා මේ තරගයේ යම්කිසි ප්‍රතිඵලයක් ලබා ගැනීමට පුළුවන් වේවි යන්නයි අපේ බලාපොරොත්තුව. වගේම අද උදෑසන නව පන්දු ලබාගත් පන්දුවර 80ක් අවසානයේදී මහින්ද විද්‍යාලයේ පන්දු යවන්නන් පැරණි පන්දුවේදී ඔවුන්ට තරම් සහායක් ලබා දුන්නේ නැහැ අද දිනේදී. ඒ නිසා වෙන්න ඔවුන් නව පන්දුව ලබා ගත්තා. කමින් රුක්ෂාන් කඩලු 4ක් ලබාගෙන ඊයේ දිනේදී තරගයේ කැපී පෙනෙන පන්දු යවන්න බවට පත් වූ ක්‍රීඩකයා තවමත් කඩලු 5 සොයමින් සිටින්නේ අද දිනේදීත් ඔහු පන්දු යවුවා. නමුත් කඩලු ලැබුණේ නැහැ. ඉතා අනගි සමතතාවයක් නවවන කඩලු වෙනුවෙන් අවසන් පිතිකරුවන් සාමාන්‍යයෙන් අපි දකිනවා ඉතා ඉක්මනින් කඩලු ලබා දෙනවා. නමුත් ඔවුන්ගේ මේ විශ්වාසය සහ ඔවුන්ගේ ධෛර්යවන්තකම අගය කළ යුතුයි පුපුදු සහ බෙවින්ගේ සමතතාවය. ඔව් ඇත්ත වශයෙන්ම එම සම්බන්ධතාවය රිච්මන්ඩ් විද්‍යාලයේ ලකුණු සංඛ්‍යාව වගේම ඉනිම ගොඩනැගීම සඳහා හොඳින් ඉවහල් වුණා යයි කියන්නට පුළුවන්. මෙම පිතිකරුවන් දෙදෙනා හොඳ සම්බන්ධතාවය ගොඩනැගීම හොඳ විශ්වාසයකින් යුතුවයි ලකුණු රැස් කිරීමේ කාර්යයේ නිරත වී සිටින්නේ. ආරෝෂ පන්දු යවන්නේ ඔහුගේ 11 වන පන්දු වාරය. තවමත් කඩලු ලබාගෙන නැහැ ඔහුගේ දන්ගමව තමයි අනිත් වමතින් දග පන්දු යවන්න. පිතිකරුවන් අපහසුකින් තොරව පහර දෙන ආකාරය දක්වන්න ලැබෙන්නේ. ඔවුන් එතරම් ගණනකට ගන්නේ නැහැ කොතරම් ලකුණු සංඛ්‍යාවක් තවමත් පසුපසින් සිටිනවාද කියලා. ඔවුන් හෙමින් සීරුවට ලකුණු ලබා ගන්න ආකාරය දක්වන්න ලැබෙන්නේ. තාම හොඳ සෞම්‍ය කාර්යගුණ තත්වයක් දක්වන්න ලැබෙන්නේ. එතරම් තදින් හිරැස් පතිත වන්නේ නැහැ ගාලු ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට. ඊයේ දිනේ නම් සැහෙන අධික උෂ්ණත්වයක් තිබුණා මේ ප්‍රදේශයේ. නමුත් තවමත් මේ උදෑසන කාලවකවානුවේ ඊටම සෞම්‍ය තත්වයක් දක්වන්න ලැබෙන්නේ.
ඇත වශයෙන්ම වැහිබර කාලගුණ තත්ත්වයක් තිබුණත් අප බලාපොරොත්තු වෙන්නේ නැහැ අද දින මෙම තරගයට යම්කිසි කාලගුණයෙන් බාධාවක් ඇති වේවි කියා. නැවතත් අරෝෂා තමාගේ සීමාවෙට දිවෙනවා. ආරක්ෂාකාරී අන්දමිනී පහරක් එල්ල කළේ. ෂොට් ලෙග්හි පන්දු රකින්නා විසින් දිව ගොස් පන්දු රැග්ගත්තා. නැවතත් බාර කරනවා පන්දු යවන්නට. ලකුණු 166යි කඩලු 8කට රිච්මන්ඩ් විද්‍යාලය. තවත් ලකුණු 52ක් පිටිපස්සුදී සිටින මහින්ද විද්‍යාලය ලබාගත් ලකුණු 217ට පිළිතුරු වශයෙන් දිවෙනවා පන්දු යැවීමට පාදයක් පෙරට තබමින් ආරක්ෂාකාරී අන්දමිනී පහරක් එල්ල කළේ. ලකුණක් ලබා ගැනීමට වරම් නැහැ. ඒ අවසන් වූයේ 86 වෙනි පන්දු වාරයයි. ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව ටැන්ක් සිංගර් වෙතින් Google TV අවුලම ආලින්දෙන් විශ්වයට. ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව ටැන්ක් සිංගර් වෙතින් Google TV අවුලම ආලින්දෙන් විශ්වයට. ලකුණු 166යි. 120 වෙනි ආදරවන්තයන්ගේ සටනේ ප්‍රධාන විනිශ්චයකරුවන් ලෙසින් කටයුතු කරන්නේ රවින්ද්‍ර කොට්ටාචි සහ චතුරාන් සංජීව. ඒ වගේම තරග තීරකවරයා ලෙසින් ග්‍රෑම් ලැබ්රෝයි කටයුතු කරනවා. තරග කොමසාරිස් ලෙසින් පාසල් ක්‍රිකට් සංගමය වෙනුවෙන් මාලක ජයසිංහ මහතා කටයුතු කරද්දී අතිරේක විනිශ්චයකරු ලෙසින් ක්‍රිෂාන්ත රෝද්රිගෝ කටයුතු කරනවා. ප්‍රධාන ලකුණු పూర్වයේ ලකුණු සටහන්කාරු තරිදු දක්ෂිණ ඔහු තමයි ලකුණු සටහන්කරු ලෙසින් කටයුතු කරන්නේ ප්‍රධාන ලකුණු పూర్වයේ. දැන් වේග පන්දු යවන්න සූදානම් වන්නේ පන්දු යවන්නට ඔහු වෙනුවෙන් ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් රඳවා තිබෙනවා. පොයින්ට් එක්ස්ට්‍රා කවර් මිඩ් ඔෆ් කලාපයේ ක්‍රීඩකයන් සහ ඩීප් තර්ඩ් පෙන් කලාපයේ ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. පිටින් දෙසින් පායින් දෙසින් ඩීප් ෆයින් ලෙග් ඒ වගේම මිඩ් විඩ් කලාපයේ ක්‍රීඩකයෙක් රඳවමින් පන්දු යවන්නේ. හොඳ පන්දුවක් කඩුල තුලින් පන්දු ඇදී ගියා. කෙලින්ම කඩුල රකින්න අතටයි පන්දු ඇදී යන්නේ. ලකුණක් ලබා ගැනීමට වරම් නැහැ. සහන්ජිත් හොඳ ඉරියව්වක් ඇතුව පන්දු යවන ආකාරයක් අද දින අපිට දක්නට ලැබෙනවා. පුබුදු ලකුණු 32ක් ලබාගෙන තිබෙනවා පන්දු 104කට මුහුණ දෙමින්. ඒ වගේම බෙවින් ලකුණු 24යි පන්දු 107කට මුහුණ දෙමින්. හොඳ සම්බන්ධතාවයක් ගොඩ නැගුවා මෙම පිතිකරුවන් දෙදෙනා. 8 වෙනි කඩුල්ල බිඳ වැටෙනවත් සමගම රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් Tamanගේ යුතුයකම් කොටස මැනවින් ඉටු කරනවා යයි කියන්නට පුළුවන්. දිවෙනවා පන්දු යැවීම. විනිසුරුවරයා පසු කරමින් පායින්ෙන් ඉවතට යදී යන පන්දුව නිදැල්ල යාමට ලකුණක් ලබා ගැනීමට වරම් නැහැ. කඩු රකින්න විසින් පන්දුව රැකින්න නැවතත් බාර කරනවා පන්දු යවන්න. සංජිත් තරමක වේගින් පන්දු යවීමේ හැකියාව සහිත ක්‍රීඩකයෙක්. ඔහුගේ ඉරියව්ව ස්කාරාම් ඉරියව්වක් තිබෙන. ලසිත් මාලිංගට සමාන ඉරියව්වක් මෙවැනි ගණේ පන්දු යවන දැන් නිරන්තරයෙන් අප දකිනවා බිහි වෙනවා බොහෝ රටවල් වල. මෑත ඉතිහාසයේ දැන් මාතිෂ පතිරණේ වගේම අප දකිනවා බොහෝ රටවල් වල ක්‍රීඩකයන් මෙවැනි පන්දු යවීමේ ඉරියව්ව සහිතව පන්දු යවන්නට උත්සාහ ගන්න ආකාරය. කමිල මං හිතන්නේ මේම පාසල් දෙකෙන් ජාතික තලයට ඉතාමත් දක්ෂ ක්‍රීඩකයන් අපේ ලංකා මාතාවට බිහි කර තිබෙනවා. අතීතයේ සහ වර්තමානයේ. ඉතින් අපි මෙම පාසල් දෙකේම ගුරු බෞතුන්ටත් ඒ වගේම පුහුණුකරුවන්ටත් ස්තුතිවන්ත වෙනුයි. එවැනි දක්ෂ ක්‍රීඩකයන් අප ශ්‍රී ලංකාවට බිහි කළීම පිළිබඳව. පැහැදිලිවම වර්තමානයේ රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් ක්‍රීඩකයන් කිහිප දෙනෙක් ක්‍රීඩා කරනවා. එකවර ක්‍රීඩා කළා කිහිප දෙනෙක්. එහිදී එක්දින කණ්ඩායමේ නායකත්වය දරනවා චරිත අසලංක. ඒ වගේම ටෙස්ට් කණ්ඩායමේ නායකත්වය ධනංජය ද සිල්වා. එක්දින සහ 20 දයන්ශේම නායකත්වය දරන්නේ චරිත අසලංක. ඒ වගේම වනිදු හසරංග නායකත්වය දරුවා කලක්. ඒ වගේ කමිදු මෙන්ඩිස් අවසන් වසරේදී ලෝකේ දක්ෂතම ටෙස්ට් ක්‍රීඩකයා ලෙසින් සම්මාන ලැබුවා. ඒ වගේම ධනංජය ලක්ෂාන් ක්‍රීඩා කළා. සෑහෙන ක්‍රීඩකයන් නිෂ්පාදනය කරපු විද්‍යාලයක් රිච්මන්ඩ් විද්‍යාලය. මහින්ද විද්‍යාලයත් එසේමයි. මහින්ද විද්‍යාලයේ මෑතකදී අවුරුදු 19 15 කණ්ඩායමේ නායකත්වය දරුවා දිනුර කළුපහන. ඔහු වයස අවුරුදු 19 15 කණ්ඩායමේ නායකත්වය දරුවා. මාල්ෂ තරුපති උපනායකත්වය දරුවා රිච්මන්ඩ් විද්‍යාලයේ හිටපු නායකයා. මම දන්නා පරිදි චරිත් අසලංක වසර දෙකක්ම පාසල් ක්‍රිකට් ක්‍රීඩකයා බවට පත් වී තිබෙනවා. ඔහු එම පිදුම් ලැබුවා.
ඔහු සිව්වෙනි එවැනි ගෞරවයක් ලැබපු ක්‍රීඩකයා හැටියට අපට නම් කිරීමට පුළුවන්. අර්ජුන රණතුංග, මවන් අතපත්තු වැනි ක්‍රීඩකයින් සිටියේදී ඔහු සිව්වෙනි ශතක දෙකක් ලබාගත් ක්‍රීඩකයා චරිත අසලංක. ඔව් බොහෝ පාසල් ක්‍රීඩකයන් අප එවකට දකිනවා පාසල් කාලය තුලදීම ජාතික කණ්ඩායම නියෝජනය කරන්න තරම් ඔවුන්ගේ දක්ෂතාවයන් පිළිබිඹු වෙනවා. නමුත් මෑත කාලයේදී යම් අඩුවක් මා දකිනවා රෝහිත. පාසල් කාලයේදීම මේ ක්‍රීඩකයා ජාතික කණ්ඩායම නියෝජනය කරાવી යන්න යම් ප්‍රශ්නාර්ථයක් තිබෙනවා. බොහෝ ක්‍රීඩකයන්ගේ අප දකිනවා ඔවුන් ක්‍රීඩාව සමහරක් විට නවත්තනවා බොහෝ අවස්ථාවලදී දක්ෂ ක්‍රීඩකයන්. නමුත් 90 දශකයේ නැත්නම් 2000 දශකයේ එතරම් මේනි ප්‍රශ්නයක් තිබුණේ නැහැ. බොහෝ ක්‍රීඩකයන් අප දුටු දකිනවා ඉක්මනින්ම ජාතික කණ්ඩායමට එනවා වයස අවුරුදු 19 15 ක්‍රීඩා කරන විටදීම. ඔව් අපි එහෙත් බලාපොරොත්තු වෙනවා මෙම කණ්ඩායම් දෙකේ මෙම විද්‍යාල දෙකෙන් තව දුරටත් ජාතික තලයට හොඳ ක්‍රීඩකයින් බිහි කරાવી යන්නයි අපේ එකම බලාපොරොත්තු. අත වශයෙන්ම පළමු දිනේදී පන්දුවරේ අවසන් පන්දුර 87ක් අවසන් 166යි කඩලු 8යි. ඒ අවසන් වුණේ 87 වෙනි පන්දුවාරයයි ලකුණු 166යි කඩලු 8යි පුබුදු ලකුණු 32ක් රැස් කරගෙන තිබෙනවා. පන්දු 109කට මුහුණ දෙමින් ඒ වගේම බෙවින් ලකුණු 24යි පන්දු 107කට මුහුණ දෙමින්. මේ ඔබ දකින්නේ ගාලු සිරිය. ඊතා පිරිපුන් දර්ශන කීපයක් බොහොම ඉහළ අහසේ සිටයි ඩ්‍රෝන තාක්ෂණ කැමරා ඔස්සේ මේ දර්ශන ලබා දෙන්නේ. විශේෂයෙන්ම සඳහන් කළ යුත්තේ අද මෙම අප ක්‍රීඩාගාරය මණ්ඩපයේ දෙපස මහින්ද විද්‍යාලයේ සහ රිච්මන්ඩ් විද්‍යාලයේ ජජ ගුවනේ ලෙලදෙන ආකාරය හරිම දර්ශනීය හැටියට නම් කරන්නට පුළුවන්. විශේෂයෙන්ම ගාලු කොටු පවුර අපේ ඉදිරියේ දිස් වෙනවා. සුවිශේෂ ඉතිහාසයක් තිබෙනවා මේ ගාලු කොටු පවුර සහ මෙම ගාලු ජාත්‍යන්තර ක්‍රීඩාංගණයට. මෙම ක්‍රීඩාංගණය යුනෙස්කෝ සංවිධානයේ ජාතික උරුමයක් හැටියටයි සැලකන්නේ. ඉතින් ඊටමත් වැදගත් සම්දිස්ථානයකයි අප අද සිටින්නේ. මෙම ක්‍රීඩා පිටිය කාතරත් ලෝකයේ සෑම කොනකම සෑම දිශාවකම සිටින කෙනෙකුට මේ ගාලු ක්‍රීඩාංගණය ගැන අමුතුවෙන් කිය යුතු නැහැ. ඊටමත් සුවිශේෂ ක්‍රීඩා පිටියක් හැටියටයි අප දකින්නේ. කවින් නැවතත් එම පන්දුවාරයේ ක්‍රියාත්මක කර තිබෙනවා. මනිත පිටිතක පන්දුවන්නක් හැදවා තිබෙන්නේ පන්දුවේ මේ කාර්ය සඳහා. මේ අන්තියෙන් පන්දුව වූ ක්‍රීඩකයා වෙනස්. Love it, kiss it, suck it, hug it, fluff it, sleep right, automatic. Celsius, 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 Celsius. Love it, kiss it, suck it, hug it, fluff it, sleep right, automatic. Celsius, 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 Celsius. Celsius, Celsius, Open a savings account at Commercial Bank and get your Combank debit card to make fast and convenient payments across the island. ඉන්ජෙක්ෂන් එක. බයද? ඒවටත් බෙහෙත් අපි ළඟ තියෙනවා. ඉඳගන්න. උස්වත්ත පවුලින් හඳුන්වා දෙන රස ඇබ්බැහිය චර්පි චිප්ස් රිදෙන්න දැනෙන රස. මේ තව ඉන්ජෙක්ෂන් එකක් ගහමුද?
symphony rises. A movement, a force, tide that defines each step forward. A declaration victorious, a one that always defies the eye. We make statements when it matters. We shape history when the time is right. We create wonders that redefines the word wonder. One might ponder, what's next? When the zenith is here, which way is up? For them we say, do not wander. We defined it once, wait till you hear the thunder. But it's all in the past. The status quo, it's just a launch pad. My friend, you ain't seeing nothing. In the heart of chaos, a symphony rises. A movement, a force, tide that defines each step forward. A declaration victorious, a one that always defies the eye. We make statements when it matters. We shape history when the time is right. We create wonders that redefines the word wonder. One might ponder, what's next? When the zenith is here, which way is up? For them we say, do not wander. We defined it once, wait till you hear the thunder. But it's all in the past. The status quo, it's just a launch pad. My friend, you ain't seeing nothing. Galaxy by Gold. Game on කරන සුවඳක්. Good sleep and good pillows go hand in hand. When it comes to comfort and quality, we're really good in bed. And anyway, half of Colombo sleeps with us. Kotanang Celsius. Why? What were you thinking? හැමදේම පටන් ගන්නේ ගට් එකෙන්. නර්වස් වෙලාවට අපිට පුෂ් එකක් දෙන්නේ ගට් එක. දිනන ගැම්ම දෙන්නේ ගට් එක. ප්‍රෝබයෝටික්ස් හා අත්‍යවශ්‍ය පෝෂක පදාර්ථ ඇතුළත් ඇන්කර් නිව්ඩේල් ගට් එක රෙඩි කරන්න. Selex Computers, Sri Lankaවේ පරිගණක මහගෙදර. විද්‍යාව ඩෙනිස් ෂෙට්ටිආරච්චි සත්‍යාගාල්‍ය විද්‍යා විෂය ගාලුපුර විශ්වාසය ඩෙනිස් ෂෙට්ටිආරච්චි විමසීම් 077 988 Flexible as eggs, and I love mushrooms because ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍යයකතුව දැන් සිංගර් වෙතේ Google TV අවුලම ආලින්දෙන් විශ්වයට. Introducing the Kiehl's Crest Party Platter for all your party moments. Delicious 4 flavors in one pack. Naimeris for spicy lovers. Cheese and onion for the cheesy fans. Garlic and chicken for everyone to enjoy. Kiehl's Crest Party Platter, making every bite a celebration. Your favorite chair. ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍යයකතුව දැන් සිංගර් වෙතේ Google TV අවුලම ආලින්දෙන් විශ්වයට.
ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව දැන් සිංගර් වෙතේ. Google TV අවුලම ආලින්දෙන් විශ්වයට. හැමදේම පටන් ගන්නෙ ගට් එකෙන්. හරිම ඩිසිෂන් එක වෙලාවට ගන්න හයියක් වෙන්නේ ගට් එක. කෝ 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 කෝ. දිනන ගැම්ම දෙන්නේ ගට් එක. ප්‍රෝබයෝටික්ස් හා අත්‍යවශ්‍ය පෝෂක පදාර්ථ ඇතුළත් ඇන්කර් නිව්ඩේල් ගට් එක රෙඩි කරන්න. වසර 20ක සාඩම්බර ගමන් මගක අභිමානය Selex Computers. නවීන සහ භාවිතා කළ ලැප්ටොප්, ඩෙස්ක්ටොප් පරිගණක, ජංගම දුරකථන මිලදී ගැනීමට සහ අලුත් වැඩියා සඳහා මෙන්ම නවීන ගෘහ විදුලි උපකරණ, CCTV කැමරා සහ උපාංග ඇතුළු ඔබගේ සියලුම විදුලි උපකරණ සහ පරිගණක අවශ්‍යතා සඳහා අදම පිවිසෙන්න www.selex.lk. අමතන්න 0112 88 22 22 හෝ 091 20 30 03 ශාකා ගාල්ල මාතර හොඳයි නැවතත් තරගයේ සමගින් අප එකතු වෙනවා ගාලු ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේ යම් දැනුවත් කිරීමක් කළ යුතුයි. තාක්ෂණය මේ දෝෂ නිරන්තරයෙන් මේ දින තුන මුළුල්ලේම තිබුණු බව කියන්නට අවශ්‍යයි. මහින්ද විද්‍යාලයේ මාධ්‍ය කවිය තමයි මේ නිෂ්පාදන කටයුතු සිදු කරන්නේ. යම් තාක්ෂණික දෝෂ සමගින් අප කටයුතු කළේ. ඉතින් අපි ඒ පිළිබඳව ඔබ දැනුවත් කරන්නට අවශ්‍යයි. සිසු දරුවන් තමයි මේ සියල්ල සංවිධානය කරන්නේ. නිසා වෙන්න ඔන්න අතින් යම් ආකාරයකට මෙවැනි තාක්ෂණික දෝෂ සිදුවීම සාමාන්‍ය දෙයක්. නැවත තරගයේ සමගින් මලින්තගේ පන්දුවම සම්පූර්ණ අපි කියනවා ඍණාත්මක පන්දු යැවීමක්. පායින්න සැහැන් ඉවත පන්දු කිහිපයක් පතිත කරන්නේ. ඒ ඊට හොඳ තත්වයක් නෙමේ. විනිශ්චයකරුවන් සමහරක් විට මින් අනතුරුව මෙවැනි ආකාරයට පන්දු යැවීම තුළින් වයිට් පන්දු සංඥා කිරීමේ හැකියාවක් තිබෙනවා. බලමු කුමක් සිදු කරන්නේ කියලා. එක සිලිප් ක්‍රීඩකෙක් සඳවා තිබෙනවා. නැවතත් දිවෙනවා පන්දු යැවීමට. ෆයින් ලෙග් දෙසටයි පන්දු ඇදී යන්නේ. එක ලකුණක් පහසුවෙන් මත් කර ගන්නවා ඒ අවස්ථාවේදී. නැවතත් පන්දුව බාර කරනවා කඩු රකින්නාට. රිච්මන්ඩ් විද්‍යාලයේ කෙමෙන් Tamanගේ ලකුණු සංඛ්‍යාව ඉහළ නංවන ආකාරයක් දක්වන්නට ලැබෙනවා. හොඳ සම්බන්ධතාවයක් රඳවාගෙන තිබෙනවා මෙම පිතිකරුවන් දෙදෙනා තම විද්‍යාලයේ වෙනුවෙන්. ලකුණු 60ක සමතතාවයක් නවවන කඩුල්ල වෙනුවෙන් පුබුදු සහ වෙවින් අතර තවත් ලකුණු 51ක් ඔවුන් මෙපිටින් සිටින්නේ. පළවෙනි ජයග්‍රහණය ලබා ගන්නට මනිත නැවතත් පායින් ආක්‍රමණය කරන්නේ. ඉවර පැඩල් ස්විප් කිරීම ලෙග් ගලි ක්‍රීඩකයා අතට යන්නේ. ලකුණක් ලබා ගැනීමට වරම් නැහැ. ලකුණු 170යි කඩුළු 8කට රිච්මන්ඩ් විද්‍යාලය මහින්ද විද්‍යාලය ලබාගත් ලකුණු 217ට පිළිතුරු වශයෙන්. අත වශයෙන්ම පළමු දිනේදී අපට පන්දු වාර 16ක් පසුපසට මෙහෙවුණා. ඒ වගේම දෙවන දිනේදී පන්දු වාර 15ක් තරගයට අහිමි වුණා. කාමෙන්. ඔය අතරවාරයේ පන්දු වාරයේ නිම වෙන ඒ 90 වන පන්දු වාරයේ නිමාව ලකුණු 171යි කඩලු 8යි. Unity Plaza, Selex Computers, Sri Lanka ve Parigan
භයානක මහගෙදර. සිසිල් පානය සඳහා තරගය මොහොතකට නතර වී තිබෙනවා මේ වන විට. ලකුණු 171යි රිච්මන්ඩ් විද්‍යාලය කඩුළු 8යි. පුබ්දු මිහිරංග ලකුණු 32යි. බෙවින් ජයවර්ධන ලකුණු 29ක් රැස් කරගෙන නොදැවී ක්‍රීඩා කරනවා. අද දින මෙම ක්‍රීඩා පිටිය ඉහළින් අපට දක්නට ලැබෙන්නේ වැසිබර කාලගුණ තත්වයක්. කෙසේ වෙතත් මෙම තරගයට කිසිම බාධාවක් වී නැහැ. වැහිබර වලාකුළු තමයි අපට දක්නට ලැබෙන්නේ අද දින මෙම ක්‍රීඩා පිටියේ ඉහළින්. ඇත වශයෙන්ම මහින්ද විද්‍යාලය පිළිබඳව කතා කරොත් ඔවුන්ගේ ඉනිම ගොඩනැගීම සඳහා කවින් රුක්ෂාන් සහ සේනක දන්ගමුව තමන්ගේ යුතුකම් කුස මැනවින් ඉටු කළායයි කියන්නට පුළුවන්. කවින් රුක්ෂාන් පිතිකරුවෙක් හැටියට ලකුණු 49ක් නායක හැටියට ලකුණු 49ක් රැස් කරගත්තා. ඒ පමණක් නොවේ මේ වන විට ඔහු කඩුළු 4ක් ලබාගෙන තිබෙනවා තම විද්‍යාලය වෙනුවෙන්. මේ තත්ත්වයේදී නැවතත් අප සම්බන්ධතා මැදිරිය සමග එක් වෙනවා. අනතුරුව ඉංග්‍රීසි බසින් විස්තර ප්‍රචාරය ගැනීම සඳහා අපි එක් වෙනවා. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. From iconic rivalries to new generations of talent, a story of dedication, camaraderie, and the pursuit of excellence. With every delivery, every catch, every partnership, watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App, and ThePapare.com. St. Peter's are the champions. Congratulations. And Eastbourne College are champions of the President's Trophy. St. Peter's College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League. Coming soon. Introducing the Kiehl's Crest Party Platter for all your party moments. Delicious 4 flavors in 1 pack. මේ අවුරුදු සමයේ අභාස්වතින් භාණ්ඩ මිලදීගෙන සතිපතා දිනුම් මැදීමෙන් මිලියන ගණනින් තෑගි දිනන්න. 45% දක්වා වට්ටම් සමග මාස 60ක් දක්වා පොලි රහිතව. දිවයින පුරා අභාස් සහ බයි අභාස් වෙතින් පමණයි. Welcome back, ladies and gentlemen. The water break has ended and now Richmond College in a good position. 171 for a loss of 8 wickets. The last 2 wickets has done a great job so far. Well, there's the drone. Derek was talking about it yesterday. After the water break, we got Sahanjit Samadit called into the attack. Well, the both of the side, the bowlers are asking questions from the batters, but there hasn't been anything really. There was a run-out chance. They were really not able to take out the bails that time. Now again, a good length, good lines by Sahanjit, but I mean at this point, the bowlers must be frustrated.
the last two batsmen, the 9th and 10th batsmen, they are doing great out there in the middle. Yes, good morning, Hiruja. Once again, a good morning to all our viewers. Very unfortunate that Mahinda College haven't been able to pick up this wicket, break this partnership. These two players have been outstanding for Richmond. They've done really well from 110 to 171, 61 run partnership. They've taken a lot of time, but they batted with a lot of grit so far this morning. They haven't really progressed much. So 144 to 171. 54. They've just had 27 runs so far today, and we have had 1 hour of play as well. So 14 overs today so far, Hiruja, just 27 runs. So that's 2 runs per over. The run rate very slow, in fact, and that's a touch disappointing. But we have to give some credit to the Mahinda bowlers. Today the over rate has been good. First 1 hour they have managed to get in 14 overs. That is good. You need 15 overs per hour. So credit to them on that count. Because over the last 2 days, first day Richmond were very poor with the over rate. Yesterday Mahinda were poor on second day, but today Mahinda has improved that. But what we would like to see is this game going forward, taking some aggression to bat in a bit positive. I think Richmond have come in with the mindset to survive, just to draw this game and not lose it. I think that has been their main purpose, unfortunately, because Richmond cricket in general is aggression. Play positive cricket, go for a win. Those 4s and the 6s. That's how they played their cricket. They have produced some amazing cricketers over the last few years, and they have gone on to captain their sides, captain the under 19s. Some of them play for the national setup. So they have produced some amazing cricketers, but we haven't seen that style of play at all this season or in this match, definitely. But even now, it's very difficult to see Richmond losing, right? It's very difficult to see them losing. So I would like to see them now, bat a bit more positive, try to get these runs quickly as possible, get to that Mahinda total, and then put Mahinda into bat and see if you can get some wickets. That's how the game has to go. Take the initiative, but unfortunately that has not happened. And you see the atmosphere as well, very dull around the grounds, because when you play this sort of cricket, even the young schoolboys feel dull. The spectators are dull. They don't want to come into the grounds, But the cricket itself, everybody is here to watch the cricket, so you have to have some entertaining cricket. But that's just not happening. It's 171 for 8. Well, Manita gets the ball in hand early in the morning. Off spinner bowling at the right hander. Well, Pobudu and Bevin has been doing great so far. Pobudu on 32, facing 118 deliveries. Bevin
on 29, facing 123 deliveries. Is this yours? So 171 for 8. Leg slip, short leg. Sanitha is operating. He's been very measly. He's not given anything away. Very, very accurate. But what they need from him is also a couple of wickets here. Everything looks calm in and around goal. Even there have been some overcast conditions. It's looking much better now. I think it's looking more brighter than what it was earlier on Hiruja. I was expecting some rain, but thank the weather gods, it has been good. And it is given the opportunity for some cricket. The Galle city. A lot of infrastructure, a lot of buildings in the city itself and its surroundings. Hospitals, everything is now available here in Galle. So do you live nearby Hiruja? How far from here? Around 8-minute drive. 8-minute drive? Oh, that's very close. You can walk. Why do you need to drive? Well, good for the health? Yeah, that's right. So generally during this time of the year with the single is, we'll come back to that, it's a 172 fight. Buy from Aban's this Aurudu season. Gifts worth millions at weekly raffle draws with discounts up to 45% and interest-free plans up to 60 months. Only at Aban showrooms island-wide and buyabans.com. Auto Expert, your total automobile service provider. From repairs to maintenance, we do it all. Plus, we offer all brands of tires to keep you rolling. Auto Expert, driven by excellence. Crystal clear, super stylish. Lovia V60 design. ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව දැන් සිංගර් වෙතින් Google TV. අවුලම ආලින්දෙන් විශ්වයට.
සත්තු පවුලින් හඳුන්වා දෙන රස ඇබ්බැහිය චර්පි චිප්ස් රිදෙන්නේ දැනෙන රස. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Keeping track of your health information can be confusing and stressful. Between complex reports and endless numbers, staying on top of your health can feel overwhelming. But what if it didn't have to be? Meet Ayubo, your personal health companion, making medical reports easy to understand and track. Capture a photo or upload your report and let us dive into the details, delivering insights in moments. See your health story come to life in easy visuals. Monitor your health trends over time. While Ayubo's AI provides quick analysis, every insight is reviewed by experienced doctors, ensuring accuracy and trust. Advanced technology meets expert medical care, bringing you the best of both worlds. Download the Ayubo app today. ඉතින් සෙලෙක්ස් තියෙන්නේ ගාල්ලේ මාතරයි. ඒකනේ වැඩි. උඹ දන්නේ ගාල්ල මාතරනේ. බම් මහරගමයි යුනිටි ප්ලාසා එකේ තියෙනව බ්‍රාන්ච්. ඇයි උඹට සිංගප්පූරුවටයි ඩුබායි වලටයි වඩා ගාල්ල මාතර දුරයිද? ඉතින් මුන් කොම්පියුටර් ගැන දන්න තරම තමයි. ඉන්නේ නම් කොහමද? කොම්පියුටර් කාලා වතුර බීලා වගේ. මැෂින් එකක් ගහගන්න ලංකාවේ තියෙන හොඳම තැන දන්නේ නැහැ. වසර 20ක සඩම්බර ගමන් මගක අභිමානය සෙලෙක්ස් කම්පියුටර්ස්. සෙලෙක්ස් කම්පියුටර්ස් නවීන සහ භාවිතා කළ ලැප්ටොප් ඩෙස්ක්ටොප් පරිගණක ජංගම දුරකථන මිලදී ගැනීමට සහ අලුත් වැඩියා සඳහා මෙන්ම නවීන ගෘහ විදුලි උපකරණ CCTV කැමරා සහ උපාංග ඇතුළු ඔබගේ සියලුම විදුලි උපකරණ සහ පරිගණක අවශ්‍යතා සඳහා අදම පිවිසෙන්න www.selex.lk අමතන්න 0112 88 22 22 හෝ 0191 20 30 03 ශාකා ගාල්ල මාතර මහරගම යුනිටි ප්ලාසා සෙලෙක්ස් කම්පියුටර්ස් ශ්‍රී ලංකාවේ පරිගණක මහගෙදර. Buy from Abans this Aurudu season. Gifts worth millions at weekly raffle draws. Only at Abans showrooms island-wide and buyabans.com. H&B Assurance Supreme Health Unlimited, the best health cover above all. Just a little bit of watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. Life is too short to miss out on pizza this cheesy. Cheesy enough, a cheesy volcano awaits you. Revel in cheesy lava. Top up your cheese and dip please. Domino's Cheesylicious Festival. No one can get this cheesy.
Just a little bit of පිටිපත්වල ඉහළින් පාර ස්ථානගත කිරීම on the Papare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare. Maliban lemon puff puff, lemon puff, Maliban lemon puff. හැම සිතක්ම පිබිදේ, රස lemon රසයේ. ජීවිතයම මිහිරයි. Maliban lemon puff puff, lemon puff, Maliban lemon puff, Maliban lemon puff. Chill when lemon. Hot and spicy රසක ක්‍රීම කොත්තු මී කනකොට Papare beat එකකින් නැට වෙයි සෙට් එක තාලෙට ගස්සලා boundary උඩින් කප් එක උස්සමුද ඉතින් cheer up කරමු අදවතින් ක්‍රීම කොත්තු මී big match fun ක්‍රීම කොත්තු මී තියනකම් කිතුලම්පිටිය ප්‍රධාන ශාඛාව වෙතින් දැන් ඔබට අනගි සේවාවන් රැසක්. ඔබට මිලදී ගැනීමට අවශ්‍ය ලැප්ටොප් පරිගණකයක් නම් අපගේ ප්‍රධාන ශාඛාව මගින් ඔබගේ අවශ්‍යතාවයට හරියන ලෙස සිතැඟි පරිදි තෝරා ගැනීමට මාදිරි රැසකුත් අවශ්‍ය ආකාරයට භාවිතා කර බලා මිලදී ගැනීමේ පහසුකමත් සුගන්ධශීලී සේවාවක් දැන් ලබා ගන්න. ඔබ ඩෙස්ක්ටොප් පරිගණකයක් මිලදී ගන්නේ ඔබට අවශ්‍ය තාක්ෂණික දැනුමත් පරිගණකය එකලස් කර ගැනීමේ සේවාවක්. දිවයිනේ අඩුම මිල ගණන් යටතේ හොඳම තත්ත්වයේ උපාංග ලබා ගැනීමට අලවියෙන් පසු විශිෂ්ට සේවාවකුත් ලබා ගැනීමට හැකි. පුරා අවුරුදු 20ක් අප කෙරේ තැබූ විශ්වාසයට අපගේ ප්‍රණාමය. අදම අමතන්න Select Computers Private Limited. මේ අවුරුදු සමයේ අභාස්වතින් භාණ්ඩ මිලදීගෙන සතිපතා දිනුම් මැදීමෙන් මිලියන ගණනින් තෑගි දිනන්න. දිවයින පුරා අභාස් සහ බයි අභාස් වෙතින් පමණයි. Computers ශ්‍රී ලංකාවේ පරිගණක මහගෙදර. Elevate your game with ThePapare, Sri Lanka's ultimate sports destination. Together, we unite a nation through the love of sports. Tune in to ThePapare, your home for all things sports. Live the action. Feel the excitement. Gold Dio Spray. www.selex.lk අමතන්න 0112 88 22 හෝ 0191 20 30 ශාඛා ගාල්ල මාතර මහරගම Unity Plaza. ලස්සන පල්ලෝකේ කොත්තුමි සර විහිදේ හිට් එක සිත බැඳා ෆයිනල් ෆැෂන් අපේ හිට් එක බැඳේ වටේ හොටල් ස්පයිසි කැස් මාතේ රසේ ප්‍රීමා කොත්තුමි ෆාම් තමයි. රුපියල් 50 මැලිබන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න. Love it, kiss it, suck it, hug it, fluff it, sleep right, automatic, Celsius, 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 Celsius. Love it, kiss it, suck it, hug it, fluff it, sleep right, automatic, Celsius, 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 Celsius. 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 ප්‍රීමා කොත්තුමි ෆාම් තමයි. Open a savings account at Commercial Bank and get your Comback debit card to make fast and convenient payments across the island. ඉන්ජෙක්ෂන් එක. බයද? ඒවටත් බෙහෙත් අපි ළඟ තියෙනවා. ඉඳගන්න. උස්වත්තු පවුලින් හඳුන්වා දෙන රස ඇබ්බැහිය චර්පි චිප්ස් රිදෙන්න දැනෙන රස. තව ඉන්ජෙක්ෂන් එකක් ගහමුද?
Galaxy by Gold. Game on කරන සුවඳක්. Good sleep and good pillows go hand in hand. When it comes to comfort and quality, we're really good in bed. And anyway, half of Colombo sleeps with us. Kotanang Celsius. Why? What were you thinking? හැමදේම පටන් ගන්නේ ගට් එකෙන්. නර්වස් වෙලාවට අපිට පුෂ් එකක් දෙන්නේ ගට් එක. දිනන ගැම්ම දෙන්නේ ගට් එක. Probiotics හා අත්‍යවශ්‍ය පෝෂක පදාර්ථ ඇතුළත් Anchor Noodle. ගට් එක ready කරන්න. Selex Computers ශ්‍රී ලංකාවේ පරිගණක මහගෙදර. විද්‍යාව ඩෙනිස් ෂෙට්ටිආරච්චි සත්‍යාගාල්‍ය විද්‍යා විෂය ගාලුපුර විශ්වාසය ඩෙනිස් ෂෙට්ටිආරච්චි විමසීම් 077 as eggs and I love mushrooms because Sri Lankaවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව ටැන්ක් සිංගර් වෙතේ Google TV අවුලම ආලින්දෙන් විශ්වයට. Introducing the Kiehl's Crest Party Platter for all your party moments. Delicious 4 flavors in one pack. Naimeris for spicy lovers. Cheese and onion for the cheesy fans. Garlic and chicken for everyone to enjoy. Kiehl's Crest Party Platter, making every bite a celebration. your favorite cheers. ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව ටැන්ක් සිංගර් වෙතේ Google TV අවුලම ආලින්දෙන් විශ්වයට. ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව ටැන්ක් සිංගර් වෙතේ Google TV අවුලම ආලින්දෙන් විශ්වයට. හැමදේම පටන් ගන්නේ ගට් එකෙන්. හරිම ඩිසිෂන් එක වෙලාවට ගන්න හයියක් වෙන්නේ ගට් එක. Go. දිනන ගැම්ම දෙන්නේ ගට් එක. Probiotics හා අත්‍යවශ්‍ය පෝෂක පදාර්ථ ඇතුළත් Anchor Noodle. ගට් එක ready කරන්න. වසර 20ක සාඩම්බර ගමන් මගක අභිමානය Selex Computers. නවීන සහ භාවිතා කළ ලැප්ටොප්, ඩෙස්ක්ටොප් පරිගණක, ජංගම දුරකථන මිලදී ගැනීමට සහ අලුත් වැඩියා සඳහා මෙන්ම නවීන ගෘහ විදුලි උපකරණ, CCTV කැමරා සහ උපාංග ඇතුළු ඔබගේ සියලුම විදුලි උපකරණ සහ පරිගණක අවශ්‍යතා සඳහා අදම පිවිසෙන්න www.selex.lk. අමතන්න 0112 88 22 22 හෝ 091. Come on, come. So welcome back live to the Galle International Stadium. Please bear with us. So we have had some difficulties, power failures at the Galle International Stadium, from where the commentary is coming to you live from the media center. Unfortunately, the power failures have been consistent today, and that has been the problem. If you have lost passages of play, if we haven't been able to bring it to you live, we apologize for the inconvenience. A lot of hard work done by the boys here at the Mahinda College media unit to bring you these pictures. The web team, in fact, are doing a lot of hard work and a lot of courage to bring you these pictures live. So there will be a few hiccups in between, but as much as possible, we are striving to bring you the best possible coverage. So Richmond battle on, half an hour approximately to lunch. Well, the skipper takes the ball once more. Well, the skipper takes the ball once more. Well, you can see now they are desperate for these 2 wickets. They want to get rid of these 2 as quickly as possible. Partnership was 70 right now for the 9th wicket.
Yes, it's a good partnership, no doubt about it. But very, very slow. Very slow. Just ambling along at the moment. Unfortunately, and Mahinda College, on the other hand, haven't been penetrative enough to get the breakthrough. It's a very flat deck. And well, on these pitches, you need a bit of luck, Ricky. yes, certainly you need a bit of luck. You have to find ways to get wickets. But unfortunately, they haven't been able to do so. Well, Kavin bowling from the 410, trying to find some turn, trying to find some grip. Hasn't been able to get anything out of the pitch today morning. It was raining yesterday, so in the morning, usually with that rain, the cracks has disappeared a little bit, so it will be much more easier for the batters to bat on. Well, Kavin has the ability to sneak the one that goes on, turn other side, the wrong end. The googly, he has the ability to bowl that one as well. Might be thinking of sneaking one here in. Beautiful, isn't it? I wish I could have a swim there. It looked in so tempting. The surroundings here of the Galle International Stadium. Beautiful beaches. Popular tourist destinations are the southern province. Some lovely beaches. Right or wrong. From Unawatuna to Valigama to Hikkaduwa. You name it. It's always there. Leaves it alone. It seems that Richmond have that mindset. They're just going to play for a draw. Let the game just drag on end of the over. So 2 spinners from the both ends. The paces has been taken out. Manta gets the pavilion end as well. Now quick running between the wickets. Good running. They take a quick single. One slip, leg slip. Short leg in position. Richmond Dites on 181. He's coming round the wicket, trying to just create those angles. The right arm off spinner. We see that a lot of in modern day cricket. But there is no turn, there is no bounce. Good wicket to bat on. Beautiful beaches now. Wow, that's looking so tempting. Seems like you want to go for a swim, Ricky. Yes, it seems much more funner than the cricket, to be honest, that's going out in the center. You know, it's very difficult even commentating when the cricket is dead. Yeah, it's it's nothing a happening. pitch as well. Like Richmond Dites are not taking any use of that pitch. It's a wonderful flat out pitch. I mean, there is no purpose in the game, isn't it? I'm very disappointed in this approach. No, come, you're safe. You're just a few runs, 20-30 runs behind. Just come out and play a few shots. The field is in. Try to go over the long off, long on. Spinners are bowling.
and these two players are set now. So they've done the hard work. They've got their team out of danger. So now they could, approach it differently. And Richmond can put in Mahinda and see if they can get a few early wickets of Mahinda, put Mahinda under pressure. But I don't see Richmond making any attempt to put Mahinda College under pressure. So I don't see I don't see the plan in the Richmond camp at all at the moment. 181 for 8. Well, they are just playing for the draw. It seems like they are not really putting Mahindians under pressure as well. They are just going on with the flow. Not really much to talk about at the game at the moment, but so that we have to talk about the surroundings, isn't it? It looks much more beautiful. Yep, you are. Those green banks there at the golf fort, a tourist destination, a place to be, World Heritage Site. Those are places. If you're watching from overseas, these are the places that you need to come and visit when you come to Sri Lanka. No doubt about it. Can't get any better. We'll have one more over before we hand it over to our singular commentators. Bowler runs in and bowls, and the player offers a dead bat. Well, they are exhausted, they are frustrated. These two batsmen out in the middle has done the job for Richmond Knights right now. Well, I don't mind playing few shots right now. I'm surprised. Yes, those boys must be looking to survive, but there should be some instructions from the dressing room as well. That's why you have coaches, advisors, to get on with the game. It just seems that Richmond fear to lose, and they're playing so negatively. As the team now at 181 for 8, they should try to do something different. Well, on the back foot, just it away. Not much to talk about. 3 more deliveries to go in this over. Kavin Rukshan trying his best. No ball has been called. He'll have to re-ball that. Very rare from a spinner like that. That shows you how frustrated he is. He wants to get rid of these batsmen as quickly as possible. Seems like this year only one team is playing for the win, not both of the teams. Now they're asking for it. No, this is the umpire's silent. Ball is running away as well. Took a comfortable 2 runs. If we can get the replay of that. There was a shout from the keeper and the ball, and everyone went up. I think there might be a bit of glove on that. That's why the umpire was silent. Rather than that, it was dead straight. Wonderful delivery to finish the over. Now that's the end of that over. Coming up next, it will be Mahinda. Bindu Tuna, Shaka, Galle, Matara, Maharagama, Unity Plaza. Selex Computers, Sri Lankavi Pariganaka Mahagedara. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. From iconic rivalries to new generations of talent,
A story of dedication, camaraderie, and the pursuit of excellence. With every delivery, every catch, every partnership, watch as heroes rise and legends. සියවන බන්දුවාරයේ ක්‍රියාත්මක කිරීම සඳහා නැවතත් මනිත රාජපක්ෂ අපිත් තමයි එකතු වෙනවා. කමිල සෑහෙන වෙලාවක් මේ පිටිකරොන් නුගලේ පිටිකරන දෙනවා. අපි ඊයේ සවස් වාගයේ සිට මේ වන විට අද දවසේදීත් පන්දුවාර 25ක් ක්‍රීඩා කර තිබෙනවා. මේ අවසන් අංක 9 සහ අංක 10 පිටිකරුවන්. ලකුණු 74ක සමතුලිතතාවයක් නවන කඩුල්ල වෙනුවෙන් අවසන් පන්දුවේදී පිත්තේ වැඩි පාදයේ වැඩි පන්දුව තරමක් ගුණේ තිබුණේ ෆෝර්ස් ෂොට් ක්‍රීඩකයාගේ ඉදිරියෙන් පන්දුව වැටුණේ. ලකුණු 33යි තවත් ඔවුන් ලබාගත යුතු වන්නේ පළමු ඉනිම වෙනුවෙන් පසු කර යන්නට. මේ සිවන පන්දුවාරයේ ක්‍රියාත්මක වන්නේ. අසුයිප් කිරීම පන්දුව යනවා මිඩ්විඩ් කලාපයට ලකුණක් ලැබෙනවා. කෙසේ හෝ සාර්ථක සමතුලිතතාවයක් ඔවුන් වැටී තිබුණු විශාල අසන්නතාවයක් කී සවස්යාමේදී කඩලු දැවියා. කමිල් රොක්ෂාන් කඩලු 4ක් කී දිනේදී ලබා ගත්තා. නමුත් මේ පිටිකරුවන් දෙපළ පුබුදු සහ බෙවින් අතර නොබෙදුණු ලකුණු 75ක සමතුලිතතාවයක් දැන් ඔවුන් සම්පූර්ණයෙන්ම ගැලවුම් කරුවන් දෙදෙනා බවට පත් වී තිබෙනවා. අනිවාර්යයෙන්ම නිරන්තරයෙන් මනිත උත්සාහ කරනවා පන්දුව ග්‍රිප් කිරීම සඳහා. ඔව් ඊයේ සවස් භාගයේදීත් උත්සාහ කරා පන්දුව ග්‍රිප් කර හොඳ ඉපලීමක් ලබා ගැනීම පන්දු දග කැවීම සඳහා. නමුත් තන තීරුව ඔහුගේ පන්දුවේ මිරියව්වට සහයෝගයක් ලබා නොදක්වන ආකාර අපිට දක්න ලැබෙන්නේ. අපි අද උදෑසන වරුවේ බලාපොරොත්තු වුණා නව පන්දුව ලැබීම සමග එවර අජීවී පන්දුවක් ලෙස වෙනසුරා සංඥා කරන අපි නව පන්දුව ලැබීම සමගින් බලාපොරොත්තු වුණා හොඳ දඟ කැවීමක්. නමුත් ඒ දඟ කැවීමත් තවමත් මේ තනතිරුව අවස්ථාව ලබා නොදෙන ආකාරයක් අපිට දක්න ලැබෙන්නේ. විශේෂයෙන් කමිල ඊයේ සවස් භාගයේ 3:50 4ත් අතර කාලවකවන තුල සිහින් වැසිපොදක් ඇදහුණ මේ ක්‍රීඩාංගණයට. ඒ වැසිපොද සමගින් විශේෂයෙන් The big match season live on the Papare TV, Dialog ViU App and වාෂ්ප පන්දුව තුලට ගලා යාම සමග එවැගේම තනතිරුව ඒ වන විට හොඳින් දඟ කැවීමෙන් පවතින කඩතුළු විශාල සංඛ්‍යාවක් අන්න එවර ඉල්ලීම ප්‍රබල ඉල්ලීමක් කරන නමුත් විනිසුර රානිස් ලබ කරන වේත කඩළු මුවා කිරීමේ වරදට හසු කරගන්නට තමයි ඉල්ලීම සිදු කළේ. ඒ තරම් ගණනකට ගත්තේ නෑ. රවීන්ද්‍ර කොට්ටච්චි විනිශ්චයකරු නිෂ්ප්‍රභ කරනවා ඉල්ලීම. බලමු රවුන්ඩ් විකට් දෙහින් පන්දු යවන්නේ. පායිනෙන් ඉවත පන්දුව දග කැවෙන ආකාරය දක්වන්න ලැබෙනවා. පායිනට බරව පන්දුව පතිත වුණේ. දග කැවීමත් පායිනෙන් ඉවතට. ඒ අනුව නොදවී ගිය පිටිකරුවෙක් ලෙසින් නම් කරනවා. සෑහෙන දඟ කැවීමක් දක්වන්න ලැබුණා ඔහුගේ පෙර පන්දු දෙකට සාපේක්ෂව තුන්වන පන්දුව තුලදී හතරවන පන්දුව තුලදී. නැවතත් කවින් රොක්ෂාන් අපි කතා කරමින් සිටියේ කමිල මේ වැස්සේ බලපෑම තනතිරුවට බලපෑ ආකාරය පිළිබඳ විශේෂයෙන් අපි දුටුවා. ඊයේ සවස් වරු වන විට විශාල කඩතුළු ප්‍රමාණයක් නිර්මාණය වී තිබුණා. විශේෂයෙන් ගාලු කොටුපවරන්තෙන් ඒ වාසිය ලබා ගත්ත කවින් රොක්ෂාන් හොඳ දඟ කැවීමක් ලබා ගත්ත හොඳ ඉපිලීමක් ලබා ගත්තේ කඩතුළු වලට මන්දු යොමු කිරීම හරහා. නමුත් අර වැසිපොද ඇදහැලීම සමගින් නැවතත් ක්‍රීඩාංගණය තනතිරුව පිටිකරුවන්ට උචිත ක්‍රීඩා පිටියක් බවට පත් වුණහි වාසිය හොඳින් භාවිතා කළා බෙවින් සමග පුබුදු. නමුත් මා ඒ පිළිබඳව තරම් තැකීමක ලක් කරන්නේ ඔබ කියු කාරණේ පිළිබඳව නම් ක්‍රීඩාවේදී එවැනි සිදුවීම් සිදුවිය හැකි. නමුත් ඊට වඩා මේ පිටිකරුවන් දෙදෙනා ක්‍රීඩා කරපු විලාසය ඉතා වැදගත් කාරණයක්. ඔවුන් බොහෝ විට කණ්ඩායම වෙනුවෙන් ජයග්‍රහණය වෙනුවෙන් අධිෂ්ඨානශීලීව ක්‍රීඩා කළා. බොහෝ දෙනා සිතුවා මේ සවස් යාමේදී රිච්මන්ඩ් විද්‍යාලයේ සියලු ක්‍රීඩකයන් දැවී ආවි කියලා. නමුත් ඔවුන් සෙමෙන් පන්දුවාරෙන් පන්දුවාරය
හොඳින් ක්‍රීඩා කළා. තනතිරුව තරමක් ඔබ කිව් පරිදි තෙතමනේ ලක්වීමේ හැකියාවක් ලැබුණේ නැහැ. එවැනි තත්ත්වයක් වුණා නම් විනිශ්චයකරුවන් ඉතා ඉක්මනින් තනතිරුව වසන. නමුත් ඔබ කියවල සිහින් වැසිපොද වැටුණා. නමුත් ඒ තරම් ක්‍රීඩාව සඳහා බලපෑමක් සිදු කළේ නැහැ. විශේෂයෙන් 60 වන පන්දුවාරයේ සිට 100 වන පන්දුවාරය දක්වා පන්දුවාර 40ක් පන්දු 240ක් මේ පිතිකරුවන් නුගලිය පිතිකරණයට වෙ තිබෙනවා. දැන් හොඳට මුන්ට පන්දුව පෙනෙනවා. විවාසය දැන් ඔවුන් ලබා ගන්නා කර බලන් ලැබුණේ පසුගිය පන්දුවාර කිහිපය තුල ඔවුන් යම් ප්‍රහාරයකට අසම්මත ප්‍රහාරවලට යන උත්සාහ කරා. නමුත් පිත්තේ නිවැරදි ආකාරයෙන් ගැටෙන්නේ නැහැ පන්දුව. දැන් පන්දුව යන උත්සාහ කළ යුතුයි. එවැනි අසම්මත පහරකට මේ පිතිකරුවන් දෙපළ පොළඹවා ගැනීම සඳහා. ඔව් බෙවින් පන්දු 151ක් පුපුදු පන්දු 146ක් සෑහෙන වෙලාවක් ක්‍රීඩා පිටියේ රැඳී සිටින ඔවුන් දෙපළ. ලකුණු 75ක සමතුලිතතාවයක් තාක්ෂණයේ මැනවින් භාවිතා කරනවා පිතිකරුවන් දෙදෙනාම. යතර වාරයේ 101 වන පන්දුවාරයේ නිමයි 185යි කඩලු 8යි. ThePapare.com. St. Peter's are the champions. Congratulations. And Eastbourne College are champions of the President's Trophy. St. Peter's College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League coming soon. Introducing the Kiehl's Crest Party Platter for all your party moments. Delicious 4 flavors in 1 pack. මේ අවුරුදු සමයේ අභාස්වතින් භාණ්ඩ මිලදීගෙන සතිපතා දිනුම් මැදීමෙන් මිලියන ගණනින් තෑගි දිනන්න. 45% දක්වා වට්ටම් සමග මාස 60ක් දක්වා පොලි රහිතව. දිවයින පුරා අභාස් සහ බයි අභාස් වෙතින් පමණයි. එකසිය දෙවන පන්දුවාරේ ක්‍රියාත්මක කිරීම නිමිතව තිබෙන්නේ තියොන් කැඳවා තිබෙනවා. වේග පන්දු වන්නා උදෑසන වරුවේ ඔහු නැවතත් කැඳවීමක් කර තිබෙනවා. මේ තරගයේ ප්‍රථම කඩුල ලබා ගැනීම සමත් වුණේ තියොන්. දැන් නැවතත් ඔහු භාවිතා කරනවා කවින් රුක්ෂාන් පන්දුවීම සඳහා. අප විස්තර විචාරය ගෙන එන ගලු නගරාන්තරාන්තයේ සිට ලකුණු 29කට කඩලුවක් ලබා ගත්තා තියොන්. මේ දිනේදී හොඳින් පන්දු යවුවා. නමුත් බලාපොරොත්තු වුණු කඩලු සංඛ්‍යාව ඔහුට ලබා ගැනීමේ හැකියාවක් ලැබුණේ නැහැ. කාන්තයකින් හොඳ පීඩනයක් ලබා දුන්නා. සෑන් හිසරදයක් වී තිබෙනවා දැන් පුපුදු සහ බෙවින් මහින්ද විද්‍යාලයට. නමුත් රිච්මන්ඩ් විද්‍යාලය පැත්තෙන් තව විශිෂ්ට ඉනිමක් ක්‍රීඩා කරන්නේ මෙම ක්‍රීඩකයන් දෙදෙනාම ලකුණු 36 බැගින් ලබාගෙන. ප්‍රථම පන්දුවම කෙටි පන්දුවක්. තියොන් උත්සාහ කරනවා තනතිරුව තුළින් නිපැලීමක් ලබා ගැනීම සඳහා. ෆයින් ලෙග් කලාපයේ ක්‍රීඩකයෙක් ස්ථාපන කර තිබෙනවා. ඒ වගේම දැන් මිඩ් විකට් කලාපයේ සිට ක්‍රීඩකයාත් ස්ලිප් රෙත කැඳවනවා. අවසන් කඩුල දැවී ගියේ පන්දුවර 53යි පන්දු 4ක් තිබෙදී දැවී ගියේ නායකයා ප්‍රදීප්තගේ කඩුල දැවී ගියේ. අනුවස් විශාල පන්දුවර සංඛ්‍යාවක් පන්දුවර 48ක් පමණ ක්‍රීඩා කොට තිබෙනවා පුපුදු සහ බෙවින්. පුපුදු මිහිරංග පන්දු 148ක් ක්‍රීඩා කොට තිබෙනවා. ඒ වගේම බෙවින් ජයවර්ධන පන්දු 153ක් දෙදෙනාම ලකුණු 36 බැගින් ලබාගෙන. තා විශාල පන්දුවර සංඛ්‍යාවක් පන්දු 300කට ආසන්න සංඛ්‍යාවක් ඔවුන් දෙදෙනා මුහුණ දී තිබෙනවා දැන්. අගය කළ යුතු කණ්ඩායම වෙනුවෙන් තා විශාල වගකීමක් ඉටු කරන ඉනිමක් ලෙසින් සඳහන් කරන්න පුළුවන් පුපුදු සහ බෙවින් ගිනිම. නාදත් කෙටි පන්දුවක් ලෙසයි පන්දු යොමු කරන්නේ. නමුත් ප්‍රශ්නය කමිල ඔහු කෙටි පන්දු යොමු කළාට කෙටි පන්දු රුචිත තනතිරුවක්ද නිර්මාණය කර තිබෙන්නේ කියන කාරණා තිබෙනවා. නමුත් ෂෝට් ලෙත් ක්‍රීඩකයෙක් ඇඳවා තිබෙනවා. නමුත් පිතිකරුණුත් කෙටි පන්දු හමුවේ පහර දෙන්නට එතරම් උත්සාහ ගන්නේ නැහැ. ඔවුන් ආරක්ෂාකාරීව තමයි මුහුණ දෙන්නේ. ඔවුන්ගේ පැත්තෙන් යම් සාධාරණයක් තිබෙනවා. ඔවුන්ට ප්‍රථමින් මේ ජයග්‍රහණයක් කරා යන ආකාරයක් දක්වන්න ලැබෙන්නේ. ඔවුන් තවත් ලකුණු 32ක් ලබා ගන්න තමයි අරමුණ වී තිබෙන්නේ.
නමුත් මා දකිනවා තරමක් මේ ඍණාත්මක ක්‍රීඩාවක කණ්ඩායම් දෙකම නිලන ආකාරය. දුවදි දවකනට පන්දුව කඩුල්ලේ වැදුනා නම් ආසන්න අවස්ථාවක් විය හැකිව තිබුණා. එතරම් හොඳ ලකුණක් කරා නෙමේ පිතිකරුවන් දෙදෙනාම දිව ගියේ. ඉස්කෝලේ කලාපයේ පන්දුව තිබුණා. ඉතින් ඉක්මනින් ඉස්කෝලේ කලාපයට පන්දුව ගියා. නමුත් ඉක්මන ලකුණක් කරා උත්සාහ ගත්තේ 186 දැන්. මේ පිතිකරුවන් නුගලටත් දැන් අවශ්‍ය ලකුණු. උන්ට දැන් පේනවා තවත් ලකුණු 32ක් පමණ තිබෙන්නේ. උන්ගේ මනසේ රැඳෙනවා. අපි මේ 32 ලබා ගත යුතුයි. මේ 32 ලබා ගත්තොත් අපිට ප්‍රථම ඉනිමේ ජයග්‍රහණ ලැබෙනවා. දැන් උන් උත්සාහ කරන ලකුණු සඳහා ප්‍රවිෂ්ඨ වීමට අපි දැක්කා මුල් භාගය තුලදී ඊටම සෙමින් මන්දගාමිනිමක් මෝන් නිර්මාණය කළේ. මූල ලකුණු සෙව්වේ නැහැ. පන්දුව නිදැල්ල යාමට උත්සාහ කළා. දැන් උන්ට අවශ්‍ය වී තිබෙන ලකුණු. යම් පාලනයක් සහිතව තියෝන් පන්දුව යන ආකාරයක් අපිට දැන් ලැබෙන්නේ පෙර පන්දු දෙක තුලදී අපි දුටුවා කෙටි පන්දුවක් ඊනනතුව ගුඩ් ලෙන්ති පන්දුවක් පහිත කළා. මනිත රාජපක්ෂගෙන් සැහැන කතාවක් ගියා මනිත රාජපක්ෂ සහ තියෝන් අතර. මම හිතන්නේ එක වයසේ ක්‍රීඩකයන් දෙදෙනෙක් ලාබාල ක්‍රීඩකයන් දෙදෙනෙක් කණ්ඩායමේ සිටින ලාබාලම ක්‍රීඩකයන් දෙපළ ඉල්ලීමක් කරනවා. නමුත් වෙනසුරයා නිෂ්ඨබ කරනවා. තවත් පන්දුවාරයක නිමාව 102 වෙනි නිමාව ලකුණු 186යි කඩලු 8ක් දැවි. Buy from Abans this Aurudu season. Gifts worth millions at weekly raffle draws with discounts up. නැවතත් මනිතට ගැඳවීමක්. මනිත උත්සාහ කරනවා පන්දුව මැද ඉන්න කෙලින් පතිත කළ තව ගැවීමක් ලබා ගැනීම සඳහා. ඒ අරහා පාදයේ පන්දුව දවටා ගැනීමට උත්සාහ කරන. ඒ වගේම පන්දුවේ ධාරයක් සොයාගෙන ඒ හරහා උඩ පන්දුවක් නෙක් ස්ලිප් සහ ෂෝට් ලෙන්ත් කලාවෙන් ලබා ගැනීම උත්සාහ කරනවා. නමුත් මෙතෙක් ඔහු උත්සාහ කළා ඒ උත්සාහය. නමුත් තවමත් සාර්ථක වුණු ආකාරයක් වෙනදක් ලැබෙන්නේ නැහැ. විශාල දගැවීමක් දක්නට ලැබෙන්නේ නැහැ මනිතගේ පන්දු. ඔහුගේ උස තමයි භාවිතා කරන්න උත්සාහ ගන්නේ දකුණත් පිතිකරුට රවුන්ඩ් විකට් දෙසින් පැමිණ පන්දු යැවීමේදී. තරමක් මැද ඉන්න සහ පායින් අතර පන්දු පතිත කරන්න උත්සාහ කරන්නේ. විශාල සහායක් තනතිරුවෙන් ලැබෙන්නේ නැහැ තවමත් දගපන්දු යවන්නන්ට. පිතිකරුවන් ඉතාම යෝග්‍ය හිතකර තත්ත්වයක් දක්නට ලැබෙන්නේ ගාලු ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේ මේ තනතිරුව. අපි දකිනවා ජාත්‍යන්තර ක්‍රීඩාංගන තුලත් ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාව තුලත් දැන් ලියොන් වගේ ක්‍රීඩකයන් මේ උපක්‍රම භාවිතා කරනවා. ක්‍රීඩකයන් දවා ගැනීම සඳහා විශේෂයෙන් දකුණත් පිතිකරුවන් දවා ගැනීම සඳහා දකුණත් පිට දඟ පන්දු යවන්න විශේෂයෙන් දිල්රුවන් පෙරේරා උගේ උස භාවිතා කරමින් ග්‍රිප් එක භාවිතා කරමින් දවා ගැනීමට උත්සාහ කරන මේ මනිතගෙත් තමත් ලාබාල ක්‍රීඩකෙක් වුණාත් ඔහු හොඳින් ග්‍රිප් එක භාවිතා කරනවා. ඔහුගේ ඉරියව්ව තුල රනප් එක තුල ඊනනතුරු ඔහුගේ පොසිෂන් වීම තුල මේ බලන්න නැවතත් ඉතිරි පාදයේ තමන්ගේ සම්පූර්ණ ජවය ගෙනෙනවා ඔහු පන්දු යෑම තුල. නමුත් මනිත මීට වඩා පන්දු පතිතය පිළිබඳව සැලකිලිමත් වී යුතුයි. පිතිකරු තරමක් පහර දීමට අපහසු සීමාවේ පන්දු පතිත කළ යුතුයි. එවිට තමයි පන්දුව දැග කැවෙන්න ඉඩ සලස්වා පිතිකරු තරමක් අමාරුවේ දමන්නට පුළුවන් වන්නේ. අතරවාරයේ පිටතක්‍රිය වදින පන්දු යනවා බැක්වර්ඩ් පොයින්ට් කලාපයට 1 ලකුණක් ලැබෙනවා. අප කියනවා ගුඩ් ලෙන්ති පන්දු පතිත කිරීම තරමක් යෝග්‍යයි මෙවැනි තනතිරුවල. නිරන්තරයෙන් පන්දු එම ස්ථානයේ පතිත කරමින් පිතිකරුට ආරාධනා කළ යුතුයි පන්දුට පහර දෙන්නට.
එවිට තමයි බොහෝ විට අර ෆෝර්ඩ් ෂෝට් ලෙග් නැත්නම් සිලි පොයින්ට් ස්ලිප් කලාපයට උඩ පන්දු යන්නේ. නමුත් තවමත් අප දකින්නේ නැහැ මනිතක එවැනි නිරන්තරයෙන් පන්දු නිසි ස්ථානයට පතිත කිරීමක්. තවත් පන්දුවාරයක නිමාව 1.03යි. 103 වන පන්දුවාරයේ නිමාව ලකුණු 187යි කළු 8යි රිච්මන්ඩ් නිමාව. නැවතත් ඔබ අප එකතු වන්නේ තරගය සමගින් සෙනුක දන්ගමුව කැදවන ආකාරයක් දක්නට ලැබෙන්නේ අප විස්තර විචාරකයන් අන්තයේ සිට පන්දු යවන්නට වමතින් දග පන්දු යවන්න පුපුතුර එරෙහිවයි දැන් පන්දු යවන්නට සූදානම් වන්නේ සෑන් උසති ක්‍රීඩකයෙක් එම තරගයේ අර්ධශතකයක් ලබා ගත්තා. පිටින් තරමක් පිටතින් පන්දු පතිත කළේ දග කැවීමක් නෑ යම් ඉපිලුමක් දක්නට ලැබුණා. පන්දුවාර 16ක් යොමු කර තිබෙනවා මේ දක්වා සෙනුක. ලකුණු 26ක් පමණ ලබා දී තිබෙන්නේ. හොඳ ඉකොනොමිකල් ස්පෙල් එකක්. නමුත් ටෙස්ට් තරගයකදී ඉකොනොමිකල් ස්පෙල් එකට වඩා පන්දු යවන්නෙක්ගෙන් බලාපොරොත්තු වන්නේ කඩළු. විශේෂයෙන් මේ කණ්ඩායමේ සිටින ප්‍රධානම පන්දු යවන්නන් දෙපළ බඩ පත්වුනේ පසුගිය තරඟවාරය තුල අරෝෂ උදයංග සහ සෙනුක දන්ගමුව කවින් රුක්ෂාන් පසුගිය තරඟවාරය තුල එතරම් දක්ෂතා දැක්ුවේ නැහැ පන්දු යවන්නෙක් ලෙස. තරඟා මාලාව ඇදගෙන ගියේ සෙනුක සහ අරෝෂෙක්ව. නමුත් අරෝෂගෙන් සහ සෙනුකගෙන් මේ තරඟේ පුරාවට කඩුල් ලැබුණේ නැහැ. සෙනුක එක කඩුලක් ලබා ගත්තා. අරෝෂ කිසිදු කඩුලක් ලබා ගන්න සමත් වුණේ නැහැ. එය යම් බලපෑමක් වුණා මහින්ද පාර්ශවයට. උන් බලාපොරොත්තු ලකුණු සංඛ්‍යාවට රිච්මන්ඩ් ඉනිම සීමා කර ගැනීම සඳහා වරතරමක් වේගයක් සහිත වෙල්ල කළ පන්දුවක් ඉදිරි පාදයට මැනමින් පැමිණ ඩිෆෙන්ස් කිරීම. මෙන්න ටෙන්ට් ඔෆ් මහින්ද විද්‍යාලයේ ශිෂ්‍යයන් තරගෙන ආරම්භීමට පැමිණ ඇති ආකාරය අපි දුටුවා මේ දින 3 පුරාවට මහින්ද විද්‍යාලයේ ශිෂ්‍යයන්ගේ විශාල පැමිණීමක් විශේෂයෙන් රිච්මන්ඩ් පාර්ශවයට ඔබ දකිනවා විශාල පැමිණීමක් මේ තරගෙන ආරම්භීම සඳහා තිබෙනවා. විශේෂයෙන් දින 3ක තරගයක් ලෙස මේ තරගය පැවැත්වෙන්නේ. ක්‍රීඩකයන් මේවර ශිෂ්‍යයන් මේවර විශාල උද්‍යෝගයක් සහිතව මේ තරගයට ප්‍රවිෂ්ඨ වන්නේ. කෙසේ හෝ ජයග්‍රහණය තමන්ගේ පාසලට ලබා ගන්න පුළුවන් වේද කියන ප්‍රශ්නාර්ථය සහිතව. නමුත් මේ වන විට වැඩි ප්‍රවණතාවයක් දක්න ලැබෙන්නේ තරගයේ ජය පරාජයෙන් තොරව අවසන් වීමට. මොකද කමිල තවත් සැසි දෙකක් පමණ ක්‍රියාත්මක කරන තියෙන මේ සැසියෙන් අනතුරුව එවර පන්දු ස්ථානගත කරද්දී ලකුණක් පහසුවෙන් ලැබෙනවා. 188 වන ලකුණ. දැන් මේ පිතිකරුවන් දෙදෙනා සම්පූර්ණයෙන්ම පන්දුවාර 50ක් ක්‍රීඩා කොට තිබෙනවා. පන්දුවාර 50ක් ක්‍රීඩා කොට තිබෙනවා. දැන් ඔවුන් සම්පූර්ණයෙන්ම මහින්ද විද්‍යාලයේ ක්‍රීඩා කළේ පන්දුවාර 73යි පන්දු 4ක් වී යුතුයි. ඔවුන් සම්පූර්ණයෙන්ම දැන් පන්දුවාර 50ක් ක්‍රීඩා කොට තිබෙනවා. අවසන් කඩුල දැවි ගියේ පන්දුවාර 53යි පන්දු 4කදී දැවි ගියේ. දැන් 103යි පන්දු 4යි. පන්දු 300කට මුහුණ දී තිබෙනවා මේ ක්‍රීඩකයන් දෙදෙනාම. විශාල ඉනිමක් සම්පූර්ණයෙන්ම කණ්ඩායම වෙනුවෙන් සෑහෙන ඉවසීමක් සහිතව ක්‍රීඩා කරන ඉනිමක් බව කියනට අවශ්‍යයි. මහින්ද විද්‍යාලයේ සම්පූර්ණ ඉනිම තුලම ක්‍රීඩා කළේ පන්දුවර 73යි පන්දු 4යි. දැන් ඔවුන් පන්දුවර 50ක් ඔවුන් දෙපළ ක්‍රීඩා කොට තිබෙනවා මේ 9 වන කඩුල්ල වෙනුවෙන්. අනිවාර්යයෙන්ම පන්දු රකින්නන්ට සෑහෙන මහන්සියක් දක්වන්න ඇති. මොකද එකම පිතිකරුවන් යුගලේ පිතිකරණයේදී කඩළු වෙන්නේ නැති වෙද්දී ඒවර ෆයින් ලෙග් කලාපේ වෙතයි පන්දු ගමන් කරන්නේ. සීප් කිරීම සාර්ථකයි. ලකුණු 4ක් එකතු වුණ බෙවින්ගේ පිටෙන් වාර්තා වෙන්නේ. දැන් බෙවින් ලකුණු 4 සීමාවට ප්‍රවිෂ්ඨ වෙනවා. ඉතාලගේ පහරක් තරමක දුර්වල පන්දුවක් පායිනට පන්දුව පතිත කරන්නේ සෑහෙන ඉඩකඩක් තිබුණා පිතිකරුවට ස්වීප් කරන්නට. ඔහු ක්‍රීඩකයෙක් රඳවා නැති ස්ථානයකින් පන්දුව මැනවින් යොමු කළා. ඩීප් බෑක්වර්ඩ් ස්කාලේ කලාපෙන්
බොහෝ වේලාවකට පසුව ලකුණු 4ක් රිච්මන්ඩ් පිතිකරුවන්ට. හෙමින් සීරුවේ බෙවින් දැන් ලකුණු 40ක්. ඊටම අගනා ඉනිමක් සහ අගනා සමදතාවයක්. තරගයේ යම් මන්දගාමී තත්වයක් තිබුණත් ඒ අප සඳහන් කළ යුතුයි. තම අනෙක ඉනිමක් ක්‍රීඩකයන් දෙදෙනාම ඔවුන් වැටී තිබුණු තත්ත්වයෙන් ඉහළට ගෙනීම සඳහා තා හොඳ ඉනිමක් ක්‍රීඩා කළා. පන්දුවාරයේ අවසන් පන්දුවාර 104ක් අවසන් ලකුණු 192යි කඩලු 8යි රිච්මන්ඩ් විද්‍යාලය. To 45% and interest-free plans up to 60 months. Only at Abans showrooms island-wide and buyabans.com. Auto Expert, your total automobile service provider. From repairs to maintenance, we do it all. Plus, we offer all brands of tires to keep you rolling. Auto Expert, driven by excellence. Crystal clear, super stylish. Lovia V60 design. නැවතත් නායකයා පන්දුව රැගෙන තිබෙනවා කෙසේ හෝ අවසන් කවුල දවා ගැනීම සඳහා අවසන් කවුළු දෙක දවා ගැනීම සඳහා බොහෝ දුරට දිවා ආහාරයට පෙර යැවෙන අවසන් පන්දුවාරය විය හැකි වෙලාව හරියටම 11:59යි. පන්දු යවන්නේ ලෙස කවින් පන්දුවාර 26ක් යොමු කර තිබෙනවා. සෑහෙන පන්දුවාර සංඛ්‍යාවක්. ඔබ ඊයේ යම් දෙයක් පැවසුවා මා ඒ පිළිබඳව සොයා බැලුවා. ඔහු ලබාගත් ඉනිම පිළිබඳව ඔහු ලකුණු 49ක් ලබා ගත්තා. ඔහු සාමාන්‍යයෙන් පිතිකරුවෙක් ලෙසින් ලැබපු ඉහළම දස්කමක් ලෙසින් සඳහන් කරන්න පුළුවන් එම ඉනිම. ඔහු සාමාන්‍යයෙන් ප්‍රසිද්ධ පන්දු යවන්නෙක් ලෙසින් බොහෝ දෙනා යම් විමතියක් පළ කළා එම ඉනිම පිළිබඳව. අනිවාර්යයෙන්ම ඔහු පිතිකරන්නට පැමිණීම තුළම මහින්ද ක්‍රීඩා ධාරයට ඉතාමත් විමතියක් ක්‍රීඩා ප්‍රේක්ෂකයන්ට විමතියක්. මොකද කවින් සාමාන්‍යයෙන් හඳුනාගන්නේ පන්දු යවන්නෙක් විදියට. ඔහු අංක 5 ක්‍රීඩකයා ලෙස ප්‍රවිෂ්ඨව ලකුණු ලබා ගනිමින් කණ්ඩායමට වගකීම ඉටු කරනකොට දැන් පිතිකරුවන් දෙදෙනාම ක්‍රීඩා කරන්නේ දිවාහාරය වෙනුවෙන්. ඔවුන් මේ ඉතුරු පන්දු 4 කෙසේ හෝ ක්‍රීඩා කොට විවේකාගාරයට යෑම තමයි බලාපොරොත්තුව. මේ දක්වා අදිනේ මේ පළමු සැසියේ සම්පූර්ණ ගෞරව රිච්මන්ඩ් පිතිකරුවන් දෙදෙනාට අත්විය යුතුයි. ඔවුන් නොසෙල්වි තම ඉනිම තා හොඳින් ක්‍රියාත්මක කරන ආකාරය දක්නට ලැබෙන්නේ. සෑහෙන වේගයක් අන්තර්ගතව තිබුණ මේ පන්දුව තුලත් නමුත් කිසිදු දඟකැවීමක් නැහැ. පිතිකරුවා පහසුවෙන් තමන්ගේ පෙත්තගෙන ඇවිත් පන්දු තල්ලු කර හරිනවා කවස් කලාපය වෙත. නමුත් එතන ලකුණක් නැහැ. කවස් ක්‍රීඩකයෙක් රැඳී සිටිනවා. කවින් රොක්ෂාන් අංක 2 ජර්සිය පැනඳ විශේෂයෙන් මේ ක්‍රීඩකයන් කිහිප දෙනෙක්ගේම අවසන් මහා ක්‍රිකට් තරගය මේ විශේෂයෙන් කවින්ගේ අවසන් තරගය, ඒ වගේම සුනුක දංකමුවගේ අවසන් තරගය, සහන්ජිත් සමාදිත්ගේ අවසන් තරගය. දින 3ක තරගයක් ප්‍රතිඵලයක් රහිතව නිමවීමත් තරමක් කනගාටුදායක තත්වයක්. බොහෝ දෙනා සිතුවා ප්‍රතිඵලයක් සහිතව නිම වේවි දින 3ක් ක්‍රීඩා කිරීමේදී. නමුත් අප දකින්නේ නැහැ. තරමක් මන්දගාමී තත්වයක්. ඒ අතර වාරයේ දිවා ආහාරය සඳහා තරගය නතර කරනවා. තෙවන දිනේට ගාලු ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී රිච්මන්ඩ් විද්‍යාලයේ 9 වන කඩොල්ල වෙනුවෙන් පුපුදු සහ බෙවින් අතර ඉතා අනගි සමතතාවයක් ලකුණු 82ක සමතතාවයක් ඔවුන් ක්‍රීඩා කොට තිබෙනවා. දැන් ලකුණු 82ක් වෙනුවෙන් පන්දුවාර 51ක් පමණ ක්‍රීඩා කොට තිබෙනවා. ඉතා අනගි ඉනිමක් දිවාහාරය වන තුරු ඔවුන් උදෑසන කාලයේ සිට ක්‍රීඩා කරමින් ක්‍රීඩාගාරයට යන්නේ. අනුව මේ දක්වා පළමු සැසියේ වැඩි ගෞරව රිච්මන්ඩ් විද්‍යාලයට. විශේෂයෙන් කමින් අපි සඳහන් කළා මේ පන්දු යැවීමේ කාලය සම්බන්ධව. විශේෂයෙන් ප්‍රථම දිනේදී පන්දුවාර 72ක් පමණ යොමු වන්නේ. දෙවන දිනේදී පන්දුවාර 77ක් පමණ යොමු වන්නේ. දැන් තුන්වන දිනේ පළමු සැසිය තුල පන්දුවාර 30ක් යොමු කරනවා මහින්ද පන්දු යන්නන විසින්. ඒක සෑහෙන හොඳ ලක්ෂණයක් මේ තරගය තුල. නමුත් තවත් පන්දුවාර 60ක් පමණ අවම ක්‍රීඩා කිරීම නිමිතව තිබෙන්නේ. මේ පන්දුවාර 60 තුල රිච්මන්ඩ් අවසන් කළු දෙක තියෙනවා. ඒ වගේම තවත්
ඉනිම් දෙකක්ම ක්‍රීඩා කරන්න නියමිතව තිබෙනවා. ඔව් දිනේදී සම්පූර්ණ පන්දුර 92ක් ක්‍රීඩා කළ යුතුයි. දැන් පන්දුර 30ක් යවා තිබෙනවා. ඒ නිසා වෙන තවත් පන්දුර 62ක් යවිය යුතුයි. අද හොඳ තත්වයක් හොඳ අපි කියන ඕවර් රේට් එකක් අද තබාගෙන තිබෙනවා මහින්ද විද්‍යාලේ පන්දු යවන්නන්. ඊයේ දිනේට සාපේක්ෂව නමුත් ඔවුන්ගේ පාර්ශවයෙන් මේ කඩලු දෙක ලබා නොගැනීම පැහැදිලිවම ඔවුන් තරමක් අපහසුතාවයට ලක් කිරීමක්. දැන් ඔවුන් ක්‍රීඩාගාරයට එන්නේ අද පළමු සැසියේ කඩලු නැතිව ඔවුන් පළමු ඉනිම සඳහා දැන් රිච්මන්ඩ් විද්‍යාලය ජයග්‍රහණ සඳහා ඉතා හොඳ ගමනක් පැමිණ තිබෙනවා ඊයේ සවස් යාමේ සිට. බලමු කුමක්ද දිවාහරෙන් පසුව සිදුවන්නේ කියලා. This is where the soul's reborn in another form. This is the birthplace of an anthem where a nation stands. A place where congressmen convene to seek freedom so that a nation could stand. These are the barracks, ropes and tires that molds young men into heroes. This is the stage. These are the faces, the dust and the strength that fuels the vision of our future leaders. This is the ground, the dirt, the grass that designed sensational marvels who made the world yield before them. These were our fathers, the keepers of a bloodline that will never perish. This is the fire that burns within us. It's an energy that will never run dry. ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව ටැන්ක් සිංගර් වෙතින් Google TV අවුලම ආලින්දෙන් විශ්වයට.
හදවතින් අවදි වෙව් ප්‍රෞඩ වූ අභිමනින් මෞනමින් යුතුයකමක් ඉටු කරව් මහේශාක්‍ය වීර කාව්‍ය ඇනමින් ලියව් විරම්භවාද ශක්තිධාර ඇයට පුද දියව් මහේශාක්‍ය වීර කාව්‍ය ඇනමින් ලියව් විරම්භවාද ශක්තිධාර ඇයට පුද දියව් මහිමයෙන් ජව ලැබූ විරුගතින් දිලිහෙනා පරපුරක් බිහිකෙරූ ඇයිදී මතුමතුත් අපදරා උඩුවිය දුරතනා පාවඩින් හැඩතිය නමස්කාරය කරම් හඬනගා සැඩරලක් පරයන මහමෙරක් වෙවුසදා මිහිඳු මාතාරකිව් පනතියා මහේශාක්‍ය වීර කාව්‍ය ඇනමින් ලියව් විරම්භවාද ශක්තිධාර ඇයට පුද දියව් මහේශාක්‍ය වීර කාව්‍ය ඇනමින් ලියව් විරම්භවාද ශක්තිධාර ඇයට පුද දියව් කළුරනින් ඔපදෙනා දජබඳිව් මිහිදුවේ නමතියා එක්සිතින් රොක් වෙලා විඳගනිව් කිලිබිමේ ජයසදා යුගතුරක් හිත්තර මුස්තන ලයදර වන්දනාවක් කරව් අත්තබා අසිපතක් ලයදර පෙරට එව් ජයනකා එඩි ප්‍රභාවක් මවව් එක්වෙලා මහේශාක්‍ය වීර කාව්‍ය ඇනමින් ලියව් විරම්භවාද ශක්තිධාර ඇයට පුද දියව් ආත්මයේ අනුහසින් දිරිනගා හදවතින් අවදි වෙව් ප්‍රෞඩ වූ අභිමනින් මෞනමින් යුතුයකමක් ඉටු කරව් මහේශාක්‍ය වීර කාව්‍ය ඇනමින් ලියව් විරම්භවාද ශක්තිධාර ඇයට පුද දියව් මහේශාක්‍ය වීර කාව්‍ය ඇනමින් ලියව් විරම්භවාද ශක්තිධාර ඇයට පුද දියව් උස්වත්ත පවුලින් හඳුන්වා දෙන රසයක් බැයිය චර්පි චිප්ස් රිදෙන්නේ දැනෙන රස Real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Keeping track of your health information can be confusing and stressful. Between complex reports and endless numbers, staying on top of your health can feel overwhelming. But what if it didn't have to be? Meet Ayubo, your personal health companion, making medical reports easy to understand and track. Capture a upload your report and let us dive into the details, delivering insights in moments.
See your health story come to life in easy visuals. Monitor your health trends over time. While Ayubo's AI provides quick analysis, every insight is reviewed by experienced doctors, ensuring accuracy and trust. Advanced technology meets expert medical care, bringing you the best of both worlds. Download the Ayubo app today. ඉතින් සෙලෙක්ස් තියෙන්නේ ගාල්ලේ මාතරයි. ඒකනේ වැඩි. උඹ දන්නේ ගාල්ල මාතරනේ. මම මහරගමයි යුනිටි ප්ලාසා එකේ තියෙනව බ්‍රාන්ච්. ඇයි උඹට සිංගප්පූරුවටයි ඩුබායි වලටයි වඩා ගාල්ල මාතර දුරයිද? ඉතින් මුන් කම්පියුටර් ගැන දන්න තරම තමයි. ඉන්නේ නම් කොහමද? කම්පියුටර් කාලා වතුර බීලා වගේ. මැෂින් එකක් ගහගන්න ලංකාවේ තියෙන හොඳම තැන දන්නේ නැහැ. වසර 20ක සඩම්බර ගමන් මගක අභිමානය සෙලෙක්ස් කම්පියුටර්ස්. සෙලෙක්ස් කම්පියුටර්ස් නවීන සහ භාවිතා කළ ලැප්ටොප් ඩෙස්ක්ටොප් පරිගණක ජංගම දුරකථන මිලදී ගැනීමට සහ අලුත් වැඩියා සඳහා මෙන්ම නවීන ගෘහ විදුලි උපකරණ CCTV කැමරා සහ උපාංග ඇතුළු ඔබගේ සියලුම විදුලි උපකරණ සහ පරිගණක අවශ්‍යතා සඳහා අදම පිවිසෙන්න www.selex.lk අමතන්න 0.112 88 22 හෝ 0.91 20 30 ශාකා ගාල්ල මාතර මහරගම යුනිටි ප්ලාසා සෙලෙක්ස් කම්පියුටර්ස් ශ්‍රී ලංකාවේ පරිගණක මහගෙදර. Buy from Abans this Aurudu season. Gifts worth millions at weekly raffle draws. Only at Abans showrooms island-wide and buyabans.com. H&B Assurance Supreme Health Unlimited. The best health cover above all. Just a little bit of The ball really well here watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. ThePapare. Life is too short to miss out on pizza this cheesy. Cheesy enough, a cheesy volcano awaits you. Revel in cheesy lava. Top up your cheese and dip please. Domino's Cheeselicious Festival. No one can get this cheesy. just a little bit of පිටිපත්වල ඉහළින් පාර ස්ථානගත කිරීම on ThePapare on Dialog TV ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare Maliban lemon puff puff lemon puff Maliban lemon puff හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Maliban lemon puff puff lemon puff Maliban lemon puff Maliban lemon puff chill when lemon Hot and spicy රසද ක්‍රීම කොත්තු මී කනකොට Papare beat එකේ නැට වෙයි සෙට් එක තාලට ගස්සලා boundary උඩින් කප් එක උස්සමුදේ තීචිය රක් කරමු අදවතින් ක්‍රීම කොත්තු මී big match fun ක්‍රීම කොත්තු මී තියනකම් මේ අවුරුදු සමයේ අභාස්වතින් භාණ්ඩ මිලදීගෙන සතිපතා දිනුම් මැදීමෙන් මිලියන ගණනින් තෑගි දිනන්න. දිවයින පුරා අභාස් සහ බයි අභාස් වෙතින් පමණයි. Elevate your game with ThePapare, Sri Lanka's ultimate sports destination.
Together, we unite a nation through the love of sports. Tune in to the Papare, your home for all things sports. Live the action. Feel the excitement. අවසකට දැනන්න එක පාරක් ගහන්න Gold Dio Spray. www.selx.lk අමතන්න 0112 88 22 හෝ 091 20 30 ශාකා ගාල්ල මාතර මහරගම Unity Plaza. ලස්සන පල්ලෝකේ කොත්තුමි සර විහිදේ හික්කක සිත බැන්දා ෆයිනල් ෆැෂන් අපේ හිටක බදේ වටේ හොටල් ස්පයිසි ගස් මාතේ රසේ ප්‍රීමා කොත්තුමි ෆාම් තමයි රුපියල් 50 මැල්බන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න. Love it, kiss it, suck it, hug it, fluff it, sleep right, automatic. Celsius, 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 Celsius. Love it, kiss it, suck it, hug it, fluff it, sleep right, automatic. Celsius, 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 Celsius. Celsius, Celsius, Celsius. Celsius. ප්‍රීමා කොත්තුමි ෆාම් තමයි Open a savings account at Commercial Bank and get your Combank debit card to make fast and convenient payments across the island. ඉන්ජෙක්ෂන් එක. බයද? ඒවටත් බෙහෙත් අපි ළඟ තියෙනවා. ඉඳගන්න. උස්වත්තු පවුලින් හඳුන්වා දෙන රස ඇබ්බැහිය චර්පි චිප්ස් රිදෙන්න දැනෙන රස. තව ඉන්ජෙක්ෂන් එකක් ගහමුද? Galaxy by Gold. Game on කරන සුවඳක්. Good sleep and good pillows go hand in hand. When it comes to comfort and quality, we're really good in bed. And anyway, half of Colombo sleeps with us. Kotanang Celsius. Why? What were you thinking? හැමදේම පටන් ගන්නේ ගට් එකේ. නර්වස් වෙලාවට අපිට පුෂ් එකක් දෙන්නේ ගට් එක. දිනන ගැම්ම දෙන්නේ ගට් එක. Probiotics හා අත්‍යවශ්‍ය පෝෂක පදාර්ථ ඇතුළත් Anchor Noodle. ගට් එක රෙඩි කරන්න. Selx Computers ශ්‍රී ලංකාවේ පරිගණක මහගෙදර. විද්‍යාව දිනේශ් ෂෙට්ටිආරච්චි සත්‍යගාල්ල විද්‍යා විෂය ගාලුපුර විශ්වාසය දිනේශ් ෂෙට්ටිආරච්චි විමසීම් 077 788 962 flexible as eggs and I love mushrooms because Sri Lankaවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව දැන් සිංගර් වෙතේ. Google TV අවුලම ආලින්දයෙන් විශ්වයට. Introducing the Kiehl's Crest Party Platter for all your party moments. Delicious 4 flavors in one pack. Naimeris for spicy lovers. Cheese and onion for the cheesy fans. Garlic and chicken for everyone to enjoy. Kiehl's Crest Party Platter, making every bite a celebration. Your favorite cheers! Sri Lankaවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව දැන් සිංගර් වෙතේ. Google TV අවුලම ආලින්දයෙන් විශ්වයට. ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව දැන් සිංගර් වෙතේ. Google TV අවුලම ආලින්දයෙන් විශ්වයට. හැමදේම පටන් ගන්නේ ගට් එකේ. හරිම ඩිසිෂන් එක වෙලාවට ගන්න හයියක් වෙන්නේ ගට් එක. ගෝ. දිනන ගැම්ම දෙන්නේ ගට් එක. Probiotics හා අත්‍යවශ්‍ය පෝෂක පදාර්ථ ඇතුළත් Anchor Noodle. ගට් එක රෙඩි කරන්න.
වසර 20 සාඩම්බර ගමන් මගක අභිමානය Selex Computers. නවීන සහ භාවිතා කළ ලැප්ටොප්, ඩෙස්ක්ටොප් පරිගණක, ජංගම දුරකථන මිලදී ගැනීමට සහ අලුත් වැඩියා සඳහා මෙන්ම නවීන ගෘහ විදුලි උපකරණ, CCTV කැමරා සහ උපාංග ඇතුළු ඔබගේ සියලුම විදුලි උපකරණ සහ පරිගණක අවශ්‍යතා සඳහා අදම පිවිසෙන්න www.selex.lk අමතන්න 0112 88 22 22 හෝ 091 20 30 03 ශාකා ගාල්ල මාතර මහරගම Unity Plaza Selex Computers ශ්‍රී ලංකාවේ පරිගණක මහගෙදර Witness the thrill of the big match.
I think even the Richmond batsmen now, this number 9 and 10 there in the middle, they have batted for so long together. I think they have to start opening their shoulders, playing a few shots, getting some runs going. You can't play defensive cricket all the time. And also look for those singles. When the ball is hit straight to the fielder who's fairly deep, there's always the chance of completing the single. Put the pressure on the fielders and try and convert those ones into twos. That's what it's all about. Another appeal goes up. Once again, they have thought they had their man, but the umpire has said they're not out. He's not interested. Well, we've seen this quite a few times. Each time he beats the bat, there we are. It's down the leg side. There was no bat near that. And how the wicketkeeper thought that there was any bat to it, I really could understand. So Richmond trail Mahinda by 24 runs in the first innings. Look at the number of overs that were lost on the first day and the second day. A total of 30 overs were lost. When each day should bowl 90 overs. So Slip and Galle in the place. The backward point with the third man. A point extra cover mid-off. That's the offside field. On the onside, a deep backward square leg. And a mid-on. Just the two men on the onside. And Sanjit operating right arm round the wicket to the right-hander. First over of lunch completed and Richmond 193 for 8. ගට් එක කෝ දිනන ගැම්ම දෙන්න ගට් එක ප්‍රෝබයෝටික්ස් හා අත්‍යවශ්‍ය පෝෂක පදාර්ථ ඇතුළත් ඇන්කර් නිව්ඩේල් ගට් එක රෙඩි කරන්න වසර 20ක සාඩම්බර ගමන් මගක අභිමානය Selex Computers. නවීන සහ භාවිතා කළ ලැප්ටොප්, ඩෙස්ක්ටොප් පරිගණක, ජංගම දුරකථන මිලදී ගැනීමට සහ අලුත් වැඩියා සඳහා මෙන්ම a slip and a forward short leg. Tucked around the corner, down towards fine leg. Two fielders after it. They come back for two. Sensible to try and move the score along when you get something pitched about the leg stump. Work it towards fine leg. Yes, still taking their time. It was the first over after lunch, understandably, but I'm just waiting to see what Richmond are going to do. Are they going to play a little more positively, just go for some shots? If not, the game is just dying. I mean, the spectator interest is not there at all, whether it's the young and the old. Being a 3-day game, you have to push for a result. And already, anyway, I don't see a result coming, but at least some positive intent should be shown. This has been not so good batting, definitely today. Yesterday, understandable, they were 110 for 8, and they had to try and build up a partnership. But since today morning, expected Richmond to play positively, get to this Mahinda College score, put a declaration, get the runs quickly and entertain the crowd who are here. But unfortunately, I think the instructions coming from the dressing room is totally different.
Oh, now what happened there? Edge, but the ball didn't really carry to a slip. That's what really happened over there. Here we go again. Yes, just falling short probably. Ends the over. That's the 107th over of the Richmond innings, and they're 195 for 8. So conditions here at Galle, not as fierce as it was in the first 2 days. The sun is behind the clouds. They're not threatening clouds, but certainly behind the clouds. So it's a much more pleasant day for the players and spectators. A lot of music on the grounds as well. Bands playing from 2 sides of the grounds. One from the Kingswood side, the other from the Mahinda side. So slip and a gully in place. There is no man at a forward short leg or backward square leg. There's a third man in place along with the backward point, a point, extra cover in the mid-off. That's the offside field on the onside. Just the 2 men. Deep backward square leg on the boundary and a mid-on. So Richmond 22 runs behind Mahinda on the first innings. Again, shoulders, arms. So they come quite close to that Mahinda total, Richmond. And yesterday it didn't seem possible. Yes, certainly. Unfortunately, Mahinda lost the advantage. Richmond did well to come back. But after coming back strongly, after fighting hard, Richmond haven't taken that initiative. When they got to a position of safety, they should have, pressed for some runs, got to the Mahinda total, and then probably declared, try to get a few wickets. We have seen a similar game to this at the SSC between St. Joseph's and Peters, where St. Joseph's have, really pushed the initiative. We'll come back to that. Outside the off stump, once again an appeal. Once again, the umpire's finger doesn't go up. Probably bat hit in ground. We'll take a look at that one. Coming round the wicket, angled across, yes. Right, the umpire's walking down to have a word with the wicketkeeper as well. Arms outstretched. That's good. I think that's what the umpire should do. To talk to this player and say, look, do not appeal unnecessarily. Because he was appealing with his hands outstretched. Yes, excessive appealing. And I think that's the frustration in the Mahinda College camp. Like we said, down at the SSC, St. Peter's made a 240 and St. Joseph's was something overnight. But they have come out in the morning session and, got the runs to that target of 240 very, very quickly. In a quick fashion. They played very impressive cricket, being aggressive, positive. Got there, and now St. Peter's are 26 for 1 in their second innings, so it's pressure on St. Peter's. I think Richmond College should have done the same thing, got to this Mahinda College, score quickly and put Mahinda College in, and you never know. With a new ball, you never know pressure. Probably they could have got a few early wickets and put Mahinda College under pressure. But at the moment, the game is dead, and Richmond are still behind that total. And the way things are going, by the time they get there, probably it might be the tea break, unfortunately. Yes, the match has certainly been killed, in fact. Certainly did, and I just feel sorry for the spectators, especially the younger ones who are coming to cheer. Irrespective of the team, they're coming to see some boundaries, see some wickets, see the game move on.
The entertainment off the field comes with what's happening at the centre. But at the moment, it's looking dull. That atmosphere had, Eric, even on the first day, there was much more noise, I think, than what we're having today. Yes, it's so quiet around the grounds. You don't see people cheering up on their feet or their toes, nothing at all. It's so quiet. Unlike a 3-day game, and supposed to be a big match as well. When you see so much activity, the school boys and the old boys themselves are on their feet. But nothing's happening of that nature. Rather disappointing. Again in the block call, full. No attempt at all to try and even get a single. Forget the boundaries. I would have loved to see them get those ones and the twos. 195 for 8. නවීන ගෘහ විදුලි උපකරණ CCTV කැමරා සහ උපාංග ඇතුළු ඔබගේ සියලුම විදුලි උපකරණ සහ පරිකරක අවශ්‍යතා සඳහා අදම පිවිසෙන්න www.celex.lk අමතන්න. So Pubudu on 41 is faced 172 balls, and Bevin Najabodar on 40 faced 170 balls. Well, between them, they have faced 342 balls, and both of them have scored only 81 runs. That's an indication how slow the runs have been coming in. Yes, of course, yesterday Pubudu and Bevin, they had to rebuild that innings. They did well, gone top of the bowling, but since they batted for so long, they must have seen that ball like a football. Yes, I don't think they don't have the confidence in their own ability, unfortunately. But I am... to me, Eric, I think it's nothing to do with the talent or the ability these boys have. It is just the clear instructions coming from the dressing room. You know, I'm sure these boys are much better and they could play a few shots. But the instructions are such, you know, that's how they are gone with those instructions, with their plans. And it's very, very unfortunate, I think. This is probably after watching Richmond cricket over the years, following their school cricket. And what a brilliant team they have been. They have been example to some of the other teams, Richmond College cricketers. And this is probably one of the worst performances I have seen them with the bat by far. Well, they were tipped as the underdogs in this game. That may be one of the reasons why they're being so cautious at the moment. But when you try to be too cautious, well, you lose the plot. Go on, look for the run, look for the single, put the pressure on the fielders. They are unable to get the ball past those close-in fielders. Unfortunately, it's been dead bat. So you can't blame because there is nothing much in this surface. There is not much turn, neither there is space. So Mahinda College, they are trying. They have still employed two close-in fielders. They are bowling in good areas. Right. They are not bowling anything loose. And Richmond are just playing along. They are not looking to take the initiative. Now that's a leading edge, and that went to ground as well. Unfortunate for Mahinda. It didn't go to hand. Lucky there for the batter, Pubudu. There we are, so end of the over as well. 109 overs completed in the Richmond innings, 195 for 8. A reminder to all those watching this live telecast from the Galle International Cricket Stadium, the 120th encounter between these two schools, that is Richmond and Mahinda. We hope you enjoyed the coverage of all the action, and we'd also like to remind you that the total production is being done by the students of Mahinda College. Just speaks volumes of the students themselves, and they're so dedicated to their job.
Yes, the web team, the Mahinda College web team, it's a hard work, no doubt about it. You would have seen a few hiccups, few interruptions, probably some of the action not captured, but you have to forgive them because they're doing a lot of hard work to bring these pictures, a lot of passion from the Mahinda College web team. And yes, in fact, even the cameras are handled by the Mahinda College boys. It's a learning experience, no doubt. It's every day is a learning day, and they've been doing this for a number of years. But each year there are new students, isn't it, that comes along into the web team, and it's a lot of hard work, a lot of expense, but they're doing a wonderful job. Yes, they're budding youngsters for the industry itself, for the television industry. And they start so young, and the equipment they use, wow. Yes, modern day high-end technology. And they seem to be so competent in using all the modern equipment. So not forgetting they have their photographers on the sides who are going around taking photographs, doing some other work as well. Short outside the line of off stump. Oh, no. An appeal from the bowler. That was nowhere near the bat. Yes, and the also just taking a look at that shot. Now you see, Eric, because they're in the negative mindset, even that was short and wide, he didn't go for it fully. He didn't really go for it, tong bang, and he would have got some bat that would have flown somewhere to the boundary. But all he did was just a poke outside the off stump. Even if it hit the bat, probably it would have not gone anywhere, maybe for a single. But that sort of a thing, he should have just gone at it, smashed it, and probably it would have flown somewhere to the boundary. Foolish this time, outside the line of off stump. Again, half-hearted appeal from first slip. Now little discussion going on. They have their little discussions going on in between deliveries as well. Takes time. All this takes time. They need to get through these overs very quickly. They were in a huddle before they went out to the field, discussing some strategies, the captain giving instructions. So there is the slip and a gully in place. The two close catchers. The third man is in place. The backward point extra cover in the mid-off. That's the offside field. On the onside, the two men backward squaring on the boundary and the mid-on. Again outside the line of off stump. A feeble attempt to try and get back to ball. Yes, once again, he's bowling that off stump line, making the batter play. Few plays and miss so far in this over, beaten for pace several times. Sanjit the bowler. Two slips out there. Gully, backward point, cover, mid-off, mid-on. Strong offside field, but still there are lots of opportunities for runs. Again left alone. I think this is going to be the pattern like Eric mentioned. They'll just look to bat and get to that score, and then probably see where it is. And the game is ambling along. Oh, I think this game is done and dusted, and good end in a stalemate. Unfortunately, when you're playing 3 days cricket, that was the main reason to try and get a result, enforce a result, or at least go into an exciting game on day 3. Not knowing where the game is going to go, it might go up and down. But this is, remember, still the first innings. Yes, we lost a few overs for bad light, but more than that, it was slow over rates by both teams. Both teams are culprits. Mahinda, Richmond on the first day, Mahinda College yesterday. All have added to this stalemate at the moment. Let miss outside the line of off stump. Over completed, 110 overs completed, and Richmond 195 for 8.
බිඳුවයි 1.1.2 88යි 22යි 22 හෝ බිඳුවයි 91යි 20යි 30යි 03 ශාකා ගාල්ල මාතර මහරගම Unity Plaza Celex Computers ශ්‍රී ලංකාවේ පරිගණක මහගෙදර Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. From iconic rivalries to new generations of talent, a story of dedication, camaraderie, and the pursuit of excellence. With every delivery, every catch, every partnership, watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App, and ThePapare.com. Right, so the 111th over starts up. I believe the one-day game between these two teams is next week at this same venue. We've had so many maiden overs back to back. Well played, but straight to the fielder. You've got to pick those gaps. It's the man at backward point, and then there's that extra cover. You pick that gap. The outfield is so fast, the ball will travel very quickly on the turf to the boundary. That should be the intention of these batsmen. When you've seen the ball so well, why not? After quite some time, a single. Right, so man dropped down towards short, fine leg. The purpose of that I really wouldn't know. Pulled away on the onside this time. Look for two, come on. Just a single. You play to deep mid-wicket, the man's on the boundary, and you pick up only a single. You should put the pressure on the fielder, take your first run fast and come back with a second. That's played past that forward short leg. This time there's only a single to be taken. Over completed, 111 overs completed, and Richmond are 198 for 8. St. Peter's are the champions. Congratulations. And Mahinda College are champions of the President's Trophy. St. Peter's College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League coming soon. වසරවිස්සක සඩම්බර ගමන් මගක අභිමානය Celex Computers. Celex Computers. නවීන සහ භාවිතා කළ ලැප්ටොප්, ඩෙස්ක්ටොප් පරිගණක, ජංගම දුරකථන මිලදී ගැනීමට සහ අලුත් වැඩියා සඳහා මෙන්ම නවීන ගෘහ විදුලි උපකරණ, CCTV කැමරා සහ උපාංග ඇතුළු ඔබගේ සියලුම විදුලි උපකරණ සහ පරිගණක අවශ්‍යතා සඳහා අදම පිවිසෙන්න www.celex.lk අමතන්න 0.112 88යි 22යි 22 හෝ 0.91යි 20යි 30යි 03 ශාකා ගාල්ල මාතර මහරගම Unity Plaza Celex Computers ශ්‍රී ලංකාවේ පරිගණක මහගෙදර ඊයේ මුම්බයි වැරදුනානේ මං හිතුවා ගායි කියලා So Sanjit
into his 12th over. He's got to make the batsman play because he's bowling too far outside the line of off stump. And the batsmen also are not making use of these loose deliveries outside the line of off stump to try and get some runs. So Pudu on 43, Bevin Jabodhan on 41. Waiting for a cut shot. Again, a stifled appeal from the wicket keeper and the slip. The umpire had a word with him a short while ago saying don't appeal when you know it's not off the bat. They're going up for everything. I think they are really frustrated as well. So as it misses the bat, the outside edge, they're going up. More in hope. More in hope. Nothing else. It can get frustrating for the bowlers as well and the fielders when the opposition team is just blocking out. Especially if Mahinda were like pushing for a win, then it really motivates you to, try and do something and try to get them, bowl them out. But when the game has 2 more innings left and not much of time to play, just 1 more session after this, there is no result. So when the game is dead like this, it really frustrates everybody. In fact, disappointing for cricket. He's talking about the appealing, this excessive appealing and this poor appealing. We've seen this from a number of schools, in fact, this season. It's not only something that is common to the schools playing in this match, but around the school circuit, we've seen this happen. Try and intimidate the umpires, they say. But don't forget, these 2 umpires are first-class umpires in Sri Lanka. So another dot ball after dot ball. Nothing much for the commentators. See your eyes closing, actually. Yes, indeed. Nothing much for the commentators to say as well. To be honest, the game, when nothing is happening, everybody like to see, it doesn't matter who it is, but some positive cricket. It's all about winning and losing. It's about the spirit of the game. Sadly, I would say that the spirit of the game is also killed here at the moment. Good bowling right in the block hole. What more you can ask for from the bowler? He's running in hard. Every ball is bowling with effort. Now Pubudu could have very easily played that to the vacant mid-wicket region. It's such a vacant area out there on that delivery, perhaps in the block hole, but he could have just angled the bat a bit and it would go on through the vacant mid-wicket region. At least a couple of runs if he didn't go to the boundary. I think the umpires too are falling asleep in the middle. Come on, Pubudu, light this game up at the moment. Another dot ball, another leave. That's the trend. End of the over. 198 for 8. Galaxy by Gold. Game on කරන සුවඳක්. සුබ සන්ධ්‍යාවක් කමිල. සුබ සන්ධ්‍යාවක් රෝහිත. මන්දගාමී භාවයක් තමයි දැනෙන්නේ. විශේෂයෙන්ම මේ දින තුන පුරාවටම ලකුණු ලබා ගැනීමේ ඉතාමත් මන්දගාමී භාවයක් අපි දුටුවේ. අද වගේම මහින්ද විද්‍යාලයත් කිංස් රිච්මන්ඩ් විද්‍යාලය පිතිකරුවන් එතරම් ලකුණු ලබා ගැනීමට උත්සුක වන්නේ නැහැ. කෙටි ලකුණු ලබා ගැනීමේ හැකියාව තිබුණත් ඔවුන් ඒට උත්සුක වන්නේ නැහැ. ඒ නිසා මේ තරගයේ බොහෝ දුරට ජය පරාජයෙන් තොරව අවසන් වීමට බොහෝ දුරට ඉඩ තිබෙනවා.
අනිවාර්යෙන් මෙවැනි ආකාරයක ප්‍රතිකරණයක් දක්නට ලැබෙන විට එය පැහැදිලි ජයපරාජයෙන් තොරව අවසන් වන තරගයක් වන බව. නමුත් මේ පිතිකරුවන් දැන් දෙදෙනාම එක් පිතිකරුවෙක් පන්දු 177ක් අනිත් පිතිකරුවා පන්දු 189ක් සැහැණ පන්දු ප්‍රමාණයක් වැය කොට තිබෙනවා මෙම ඉනිම වෙනුවෙන් මෙම සමතතාවයේ වෙනුවෙන්. තවත් ඔවුන් ලකුණු 19ක් පසුපසින් සිටින්නේ පළමුවෙන් මේ ජයග්‍රහණය සඳහා. නමුත් කමින් රුක්ෂාන් එක්කන්තයක සෑහෙන උත්සාහයක් දන්නවා කඩලු 5 ලබා ගන්නට. නමුත් පිතිකරුවන් ඒ සඳහා ඉඩ කඩ සලසා දෙන්නේ නැහැ. නමුත් මෙහි ධනාත්මක දෙයක් දකිනවා මේ පිතිකරුවන් දෙදෙනාගේ සමතතාවය. ලකුණු 110ක්ව තිබෙදී කඩලු 8ක් දැවි ගොස් තිබුණා. ඔවුන් පළමුවෙනි පරාජය පැහැදිලිව පේන්නට තිබූ තරගයක් ඔවුන් ඉතා හොඳින් ගොඩනගා ගන්නවා මේ ඉනිම තවමත් ජයග්‍රහණය ලබාගෙන නැහැ පළමුවෙනි. නමුත් ලකුණු 19ක් පමණයි තිබෙන්නේ. ඔව් ලකුණු 89ක සම්බන්ධතාවයක් රඳවාගෙන තිබෙනවා මෙම පිතිකරුවන් දෙදෙනා අතර. හොඳ පිතිකරණයක්. කෙසේ වෙතත් අප මේ තරගයේ ජය පරාජය දෙස කල්පනා කරන විට එය ඊතරම් යෝග්‍ය කටයුත්තක් නොවන බවයි මට සිතෙන්නේ. උන් දෙදෙනාම ලකුණු පුබුදු ලකුණු 43යි පන්දු 190කට ඔබ කිව්වා. බෙවින් ලකුණු 42යි පන්දු 178කට. උන් කෙසේ ඔහු අර්ධ සතක ලබා ගැනීමටම උත්සාහ කරනවාද යන්නත් මගේ සිතේ තිබෙනවා. ඔව් ඔවුන් පන්දුර පහර දෙන්නේ පළමුවෙන් මේ ජයග්‍රහණය වගේම ඔබ කියන ආකාරයට අර්ධ ශතක ලබා ගන්නට. ඒ මහා තරගයක ඔවුන්ට සෑහෙන වැදගත් අවස්ථාවක් අර්ධ ශතකයක් ලබා ගැනීම. නමුත් අර තරගයක තිබෙන ජීවගුණය සහ තරගයක ජයග්‍රහණය වෙත යෑමේ අවස්ථාව දැන් ගිලිහි තිබෙනවා. අප දුටුවා පළමු දිනේ සිට කණ්ඩායම් දෙකම ක්‍රීඩා කළ ආකාරය දෙස බලන කල උන් ජයග්‍රහණයක් වෙත එතරම් උත්සාහයක් ගත්තේ නැහැ. එහි පැහැදිලිම ඉනිම තමයි මෙම ඉනිම මෙම ක්‍රීඩකයන් දෙදෙනා අතර සෑහෙන පන්දු ප්‍රමාණයක් වැය කොට තිබෙනවා. කවින් ක්‍රියාත්මකයි යවුන් ලබන්නේ තරගයේ ඔහුගේ 31 වෙනි පන්දු වාරයයි. තවත් ලකුණු 19ක් පිටිපසින් සිටින්නේ රිච්මන්ඩ් විද්‍යාලය මහින්ද විද්‍යාලයට එරෙහිව. තමාගේ සීමාවේ සිට දිවෙනවා පන්දුවේ විනිසුරුවරයා පසු කරමින් වැරෙන් 15ක් එල්ල කරන අවස්ථාවේදී එක්ස්ට්‍රා කවර් දෙසින් පන්දු ඇදී යනවා හතරේ සීමාව පසු කරමින් පන්දු ඇදලා දීර්ඝ විවේකයෙන් පසුව හතරේ පහර දැක ගැනීමට අපට අවශ්‍ය අවස්ථාව ලැබුණා. ඒ අවස්ථාවේදී තාමත් මැනවින් ස්ථානගත කළායයි කියන්නට පුළුවන්. ඒ අතර වාරයේ ලකුණු 200 සීමාව වෙත රිච්මන්ඩ් විද්‍යාලය පැමිණෙනවා. ලකුණු 203යි දැන් කඩලු 8ක් දැවි. අවසන් හතරේ පහර සෑහෙන වෙලාවකට පසුව පිතිකරුවන් එල්ල කළ හතරේ පහරක් ඉඩකඩ සලසා දුන්නා කමින් රුක්ෂාන් තරමක පිටින් පන්දුව පතිත කරමින් හොඳ ස්ථානගත කිරීමක්. ඒ අනුව දැන් ලකුණු 200 සීමාව පසු කරනවා රිච්මන්ඩ් විද්‍යාලය. කෙසේ හෝ ඔවුන්ගේ එකම අභිලාෂය වී තිබෙන්නේ මේ ප්‍රථම ඉනිමේ ජයග්‍රහණය විය යුතුයි. ඔවුන් එය දැන් ආසන්නව සිටිනවා. මහින්ද විද්‍යාලයේ Tamanගේ ප්‍රථම ඉනිමේදී ලකුණු 217ක් රැස් කරගත්තා. ඉතින් දැන් ඔවුන් ඉතාමත් ආසන්නව සිටිනවා ඒ පළමු ඉනිමේ ජයග්‍රහණය සඳහා. සෙමින් දැන් ක්‍රීඩකයන් තමන්ගේ අර මහන්සිය නිවමින් ක්‍රීඩා කරන ආකාරය දක්න ලැබෙන්නේ. එතරම් ඔවුන් උත්සුක වන්නේ නැහැ ඉක්මනින් පන්දු වාරය යවන්නට. සෑහෙන සෙමින් කාලය ගනිමින් ක්‍රීඩා කරන්නේ. සහන්ජිත් නවපන්දු වාරය. ෆ්ලික් කිරීමක් කරනවා. ඒ අතරතුරේදී ස්ක්වයර් ලෙග් දෙසටයි පන්දු ඇදී යන්නේ. 1 ලකුණ පහසුවෙන්ම ලබා ගන්නවා. එම 1 ලකුණත් සමගම මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 203 දක්වා ඉහළ නැංගෙනවා. කඩලු 8යි රිච්මන්ඩ් විද්‍යාලයේ මහින්ද විද්‍යාලයට එරෙහිව ඔවුන් ලබාගත් ලකුණු 217ට එරෙහිව. ඒ වගේම රෝහිත කියන්නට අවශ්‍යයි කන්ද උඩරට මහා තරගය ධර්මරාජ විද්‍යාලය සහ කිංස්වුඩ් විද්‍යාලය අතර පල්ලේකැලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේ පැවැත්වෙනවා. එහිදී ධර්මරාජ විද්‍යාලය මීට සුළු මොහොතකට පෙර තම ඉනිම අත්හිටුවා පළමු ඉනිම ලකුණු 454යි කඩලු 2කට ද්විත්ව ශතක දෙකක් වාර්තා වූ තරගයක්. මා දන්නේ මහා තරග ඉතිහාසයේ ද්විත්ව ශතක දෙකක් මීට පෙර වාර්තා වී තිබෙනවාද කියලා. අපි සොයා බලන්නම්. නමුත් මා දන්න පරිදි නම් ද්විත්ව ශතක දෙකක් වාර්තා වී නැහැ මහා තරග ඉතිහාසයේ. එහිදී ශ්‍රී ලංකා අවුරුදු 19න් පහළ
නියෝජනය කර ලක්වින් අබේසිංහ ලකුණු 203ක් නොදවි ලබාගෙන තිබෙනවා පන්දු 292කදී. ඒ වගේම තරිදු වර්ණකුලගේ ලකුණු 203ක් ලබාගෙන තිබෙනවා පන්දු 286කදී. ඔවුන් දෙදෙනා අතර සමබරතාවය ලකුණු 410ක නොබෙදුණු සමබරතාවයක් තුන්වන කඩුල්ල වෙනුවෙන් වාර්තාගත සමබරතාවයක් මා හිතන්නේ පාසල් ක්‍රිකට් ඉතිහාසයේ තරමක් අලුත් කරන වාර්තා කිහිපයක් ඔවුන් දෙදෙනා සතු වන බව තමයි දක්නට ලැබෙන්නේ. මම හිතන්නේ ක්‍රීඩා පිටියේ ප්‍රේක්ෂකයන්ට හොඳ පිතිකරණයක් දැක බලා ගැනීමේ අවස්ථාව උදා වෙන්නට ඇති අද දින විශේෂයෙන්ම ද්විත්ව සතක ලබනවා කියන්නේ තරම් ලෙහෙසි කාර්යයක් නොවේ. හොඳින් තමුන් හොඳ මානසික සත්‍යයක් තේම ශාරීරික ශක්තියක් තිබිය යුතුයි ලකුණු 200ක් ලබා ගැනීමට. ඉතින් අපි ඔවුන්ට සුබ පතනවා මේ අවස්ථාවේදී. අද මේ තරගයට වඩා එම තරගයේ ලකුණු ලබා ගැනීම අතින් ඉදිරියෙන් සිටිනවා. පැහැදිලිවම හාත්පසින්ම වෙනස් තත්වයක් පල්ලෙහි ක්‍රීඩාංගණයේදී පන්දුවාර 104යි පන්දු 3කදී තමයි ලකුණු 454 ලබාගෙන තිබෙන්නේ. පන්දුවාරයකට ලකුණු 4කට වැඩි ලකුණු සංඛ්‍යාවක් දල වේගයක් රඳවාගෙන පන්දුර පහර දී තිබෙනවා. එහි සිටින ප්‍රේක්ෂකයන් සහ තරගයේ නරඹන සියලු දෙනා නම් බොහෝ කැමැති එවැනි තරග නරඹන්නට ලකුණු පැමිණෙන තරග. ඉතින් නමුත් මෙහි ගාලු ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේ නම් සම්පූර්ණයෙන්ම මන්දගාමී තරගයක් දින තුනේම ඒ පිළිබඳව නම් එතරම් සතුටක් නැහැ. අත්වශයෙන් 120 වෙනි ආදරවන්තින්ගේ සටන මේ ක්‍රියාත්මක වී සිටින්නේ අපි සම්බන්ධ වී සිටින්නේ 3 වෙනි දිනයයි. ප්‍රථම වරට තමයි මෙම තරගය මහා තරගයේ දවස් 3කට දින 3කට ක්‍රීඩා කරන්නේ. ඉතින් එම තරගයේ බොහෝ දුරට ජය පරාජයකින් තොරව අවසන් වීමට බොහෝ දුරට ඉඩ තිබෙනවා. කෙසේ වෙතත් මෙම පිතිකරුවන් දෙදෙනා තාමත් තමාගේ වගකීම් ඉටු කරමින් තම පාසල වෙනුවෙන් ක්‍රීඩා කරන ආකාරයක් දක්නට ලැබෙනවා. ඒ වගේම හවස් භාගයේදී අපට ප්‍රේක්ෂකයන් විශාල සංඛ්‍යාවක් දැක ගැනීමට පුළුවන් ක්‍රීඩා පිටියෙන් ඉවත සිටමින් මෙම තරගයේ නරඹන ආකාරයකුයි අපට දක්නට ලැබෙන්නේ. තමාගේ සීමාවේ සිට සහජිත් නැවතත් දී වේනවා. විනිසුරුවරයා පසු කරමි. වැරෙන් පහරක් එල්ල කරනවා. ඒ අවස්ථාවේදී ඉල්ලීමක් කරනවා. තැවේ යනවා. සාර්ථකයි. උඩ පන්දුව සුරැකියව රැක ගන්නවා කඩුරු රකින්නා විසින්. ඔව් මෙතෙක් සෑම අවස්ථාවකම ඉල්ලීම් කළා නම් ඉතින් ප්‍රතික්ෂේප වුණා. මේ අවස්ථාවේ ඔහුගේ ඉල්ලීම ඉෂ්ට කරනවා. ඒ අනුව 9 වෙනි කඩුල්ල බිඳ වැටෙනවා රිච්මන්ඩ් විද්‍යාලයේ. ඔහු සෑහෙන වෙලාවක් සිට සැලසුම් ක්‍රියාත්මක කළා. පිටින් සෑහෙන ඉවතින් පන්දුව පතිත කරමින් ප්‍රතිකරු රවි පහරක් කරා පොළඹවන්නට බොහෝ ආසන්න අවස්ථා කිහිපයක් උදා වුණා. නමුත් මෙවර නම් දැවිගිය ක්‍රීඩකයෙක් ලෙසින් රවින්ද්‍ර කොට්ටච්චේ සඳහන් කරන පුබුදු මිහිරංග දැවියන ප්‍රතිකරුවා පන්දු 198කදී ලකුණු 47කටයි දැවියන්නේ. පුබුදු මිහිරංග හොඳ සේවයක් කළා තම විද්‍යාලයේ වෙනුවෙන්. අර වැටි තිබුණු තත්වෙන් ගොඩ එන්නට ඔහුගේ දායකත්වය ලබා දුන්නා. කැපවීමෙන් පන්දුට පහර දීමේ කාර්යය නිරතුණායයි කියන්නට පුළුවන්. මලිත් ඩි සිල්වා මීළඟ ප්‍රතිකරු ක්‍රීඩා පිටියට පිවිසෙනවා ලකුණු රැස් කිරීමේ කාර්යය සඳහා රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන්. අද මෙම සජීවී විකාශනය සඳහා අපිට දායකත්වය වැඩි වශයෙන්ම ලබා දී තිබෙන්නේ මහින්ද විද්‍යාලයේ මාධ්‍ය ඒකකේ වගේම ශ්‍රී ලංකාවේ අංක 1 මාධ්‍ය ජාලය වන ඩයලොග් ThePapare ඔබට මේ සජීවී දර්ශන ඒ වගේම සජීවී විකාශනය ඔබට ගෙනෙනවා මෙම තරගයේ 120 වෙනි ආදරවන්තයින්ගේ සටන. තවත් ලකුණු 19කින් පිටුපසිනුයි සිටින්නේ රිච්මන්ඩ් විද්‍යාලය. මහින්ද විද්‍යාලය ලබාගත් ලකුණු 217ට පිළිතුරු වශයෙන් මලිත් එක් වෙනවා බෙවින්ට. බෙවින් නොදැවි ලකුණු 42යි පන්දු 179කට මුහුණ දෙමින්. රෝහිත් තවත් ලකුණු 13ක් ලබාගතොත් ඔවුන් ලකුණු සම වෙනවා. ලකුණු 14ක් ලබාගතොත් ප්‍රථමිනීමේ ජයග්‍රහණය ලබා ගන්නවා. දැන් ලකුණු 204යි කඩලු 9කට. නාපිතිකරුවා මලිත් සහන්ජිත් කඩුල්ලක් ලබා ගත්තා. දැන් තවත් එක්ස්ලිප් ක්‍රීඩකයෙක් වැඩි කර තිබෙනවා. දිවෙනවා පන්දු යැවීමට.
ආරක්ෂාකාරී පහරක් එල්ල කරේ පිත්තේ වැඩි නොවේදී කඩු රකින්න ඇතට ඇදී යනවා. ලකුණක් ලබා ගැනීමට වරම් නැහැ. ඒ අවසන් උනේ ඔහුගේ 13 වනි ඕවරයයි. ඔහු ලකුණු 2කට එක කඩුල්ලක් ලබාගෙන තිබෙනවා. සුවිශේෂ පන්දු යැවීමක් හැටියට නම් කිරීමට පුළුවන්. දැන් බෙවින්ට විශාල කාර්යභාරයක් තිබෙනවා. ඔහු තමයි දැන් ඉතුරුවේ සිටින මෙතෙක් වෙලා හොඳින් පන්දුර පහර දුණු අනිත් පිතිකරුවා. තවත් ලකුණු 14ක් කරා යන්නට ඔහු මත තමයි වැඩි බරක් තිබෙන්නේ. බලමු ඔහු කුමක්ද කරන්නේ කියලා. දැන් අනිත් අන්තයෙන් පන්දු යන්නට සූදානම් වන්නේ කවින් රුක්ෂාන්ද නෑ. බලමු. කවින් රුක්ෂාන් තමයි පන්දු අතතිව සිටින්නේ. ඔහු කඩලු පහ ලබා ගන්නට ඊයේ සවස් යාමේ සිට ප්‍රබල උත්සාහයක නිරත වෙනවා. ක්‍රීඩකයෙකුට මහා තරගයකදී කඩලු පහක් ලබා ගැනීම සෑහෙන වටනයක් ඔහුගේ ජීවිතයට. නමුත් දැන් ඔහු වෙනුවට කවින් රුක්ෂණ වෙනුවට වමත් වේග පන්දු යවන්නක් හැදවා තිබෙනවා. ගාලු කොටුපවුරාන්තයේ සිට පන්දු යවන්නට. සදෙව් කඩලු දෙකක් ලබාගත් පන්දු යවන්න. පන්දු වර 12ක් යවා ලකුණු 19කට කඩලු දෙකක් ලබාගෙන තිබෙනවා. සදෙව් දිවේනවා පන්දු යැවීමට. හොඳ පන්දුවක් ඒ අවස්ථාවේදී ග්ලාන්ස් කිරීමක් කරුවා. ෆයින් ලෙග් දෙසටයි පන්දු යදියන්නේ. සුරකිව පන්දුව රැගෙන නැවතත් බාර කරනවා කඩු රකින්නාට. යතුරුතුරිදී පහසුවෙන්ම එක ලකුණක් කරා දිව යනවා. තවත් එක ලකුණකින් මුල් ලකුණු සංඛ්‍යාව ඉහළ නැංගෙනවා රිච්මන්ඩ් විද්‍යාලය කණ්ඩායම. ඒ වගේම දැන් අපි සූදානම් කන්ද උඩරට තරගය පිළිබඳව අපි ඔබට මතක් කරා. අපි යනවා කොළඹට ඒ SSC ක්‍රීඩා පිටියට ශාන්තුවරන්ගේ සටන පිළිබඳව ඔබට තරගය පිළිබඳව විස්තරයක් ගෙන එන්නට. එහිදී ශාන්ත පීතර විද්‍යාලයේ ප්‍රථම පන්දුර පහර දුන ලකුණු 243යි කඩලු 10කට ඉන්න අනතුරු ශාන්ත ජෝසප් විද්‍යාලය ලකුණු 240ක් ලබාගෙන සිටියේදී කඩලු 7කට ඉනිම අත්හිටෙව්වා. ඔවුන් පළමුවෙනි මේ ජයග්‍රහණය කරා ගියේ නැහැ. ලකුණු 4ක් මෙපිටින් සිටියේදී ඉනිම අත්හිටවා ආරාධනා කළා දෙවනි ඉනිම ක්‍රීඩා කරන ශාන්ත පීතර විද්‍යාලයට. ශාන්ත පීතර විද්‍යාලයේ දැන් දෙවනි ඉනිම වෙනුවෙන් කඩලු 4ක් දැවි ගොස් තිබෙන්නේ ලකුණු 44කට. ඒ තමයි ක්‍රිකට් කියන්නේ. පළවෙනි මේ ජයග්‍රහණය පස්සේ කළා ඔවුන් ආරාධනා කරනවා දෙවනි ඉනිම ක්‍රීඩා කරන්නට පීතරවරුන්ට. ඔවුන් දැන් කඩලු 4ක් දැවි ගොස් තිබෙන්නේ. තරගයේ තරමක් දැන් උණුසුමක් තිබෙනවා SSC ක්‍රීඩා පිටියේදී. අප දකින්නේ ඊටම ධනාත්මක දෙයක්. අත් වශයෙන්ම අපි බලාපොරොත්තු වෙනවා මෙම තරගයේදීත් යම් කිසි විදියකින් රිච්මන්ඩ් විද්‍යාලයේ කණ්ඩායම අත්හිටුවා නැවතත් මහින්ද විද්‍යාලයට ලකුණු රැස් කිරීමට ආරාධනය කරයි කියලා. එවිට අපිට තවත් මේ තරගයේ විශේෂ අවස්ථා දැක ගැනීමේ අවස්ථාව හිමිවෙන්න තිබෙනවා. ඒ අවස්ථාවේදී ඉල්ලීමක් කරනවා, ඉල්ලීම නිෂ්ප්‍රභා කරනවා. යම් කිසි විදියකින් රිච්මන්ඩ් විද්‍යාලය අද මේ තරගයේ තව පොඩි කාලයකින් අත්හිටුවා මහින්ද විද්‍යාලයට ආරාධනය කරොත් නැවත ලකුණු රැස් කිරීමට සමහර විට ඔවුන්ට කඩුළු කීපයක් දවා ගැනීමේ අවස්ථාව තිබෙයි. ඔය වගේම අප දකිනවා මහින්ද විද්‍යාලයේ පන්දු රකින්න සෑම විටම ඉල්ලීම් කරනවා කඩුල්ල පසුපසට පන්දුව ගිය සෑම අවස්ථාවකම. ඒ තරම් හොඳ දෙයක් නොවේ. ක්‍රීඩාවේ ජීවගුණය ආරක්ෂා කරගැනීමෙන් ක්‍රීඩා කළ යුතුයි. සෑම පන්දුවම පිත්තේ වදින්නේ නැහැ. ඒ නිසා වෙන්න අවශ්‍ය කරන ඉල්ලීම් පමණක් තමයි කළ යුතු වන්නේ. විනිශ්චයකරුවන් නිරන්තරයෙන් මේ සඳහන් කරන ආකාරයක දක්න ලැබෙනවා. නැවතත් ඉල්ලීම සිදු කරනවා. යත් පිත්තේ පිටතග්‍රේ අසලින් පන්දු යන්නේ පිත්තේ නොවැදී. මා දුටුවා විනිශ්චයවරයා කීප වතාවක් විශේෂයෙන්ම කඩු රකින්න අවවාද කළා. එසේ ඉල්ලීම් කරන්නට එපාය කියලා. නමුත් ඔවුන් ඒට සවන් දී උපු ආකාරයක් අවනත වන ආකාරයක් දක්නට ලැබෙන්නේ නැහැ. ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍යයකතුව දැන් සිංගර් වෙතේ Google TV අවුලම ආලින්දෙන් විශ්වයට. Maliban lemon puff puff lemon puff Maliban lemon puff හැම සිතක්ම පිපිදේ රස lemon රසයේ ජීවිතයම මිහිර මහත්තුරුන්ගේ ක්‍රීඩාවක්. ඒ පිළිබඳව ඉතා හොඳින් වටහාගෙන ක්‍රීඩා කළ යුතුයි. ජය පරාජය කෙසේ වුවත් ක්‍රීඩාවේ ජීවගුණය සෑහෙන වැදගත් ක්‍රීඩාව ඉදිරියට ගෙන යන්නට. ඇත්ත වශයෙන්ම ඊයේ දිනේදී සිදුවීමකුත් මේ තරගයේදී මම හිතන්නේ ප්‍රේක්ෂකයන් දැක්කා. අපි නැවතත් එය පුනපුනා කියන්නට අවශ්‍ය නැහැ. ජීවගුණය රැක ගැනීම විනයානුකූලව පන්දු ක්‍රීඩාවේදීම ඉතාමත් වැදගත් වෙනවා ක්‍රිකට් ක්‍රීඩකීන්ට. තමන්ගේ
ආරම්භයයි පාසල් ක්‍රිකට් ක්‍රීඩා ජීවිතය කියන්නේ ඒ තුලින් තමයි හොඳ ක්‍රීඩකයෙක් හොඳ පුරුෂයෙක් වන්නේ. එම නිසා විනීතව නීතිගරුකව ක්‍රීඩා කිරීම ඉතාමත් වැදගත් වෙනවා. ඒ අතරතුරේදී මිඩ් විකට් කලාපයෙන් පන්දු ඇදිනවා. තවත් ලකුණු 4ක් රිච්මන්ඩ් විද්‍යාලයට. ලකුණු 4ක් ලබා ගැනීම සමගින් පන්දුවාරේ නිම වෙනවා. ඔහු උත්සාහ කරා වේගෙන් පහරක් එල්ල කරන්න සාර්ථක වුණා. මිඩ් විකට් කලාපයේ සෑහෙන හිස්තනක් තිබුණා. මිඩ් විකට් සහ ස්ක්වාලේ කලාපයේ අතර එම හිස්තන තමයි තෝරාගත්තේ පිතිකරුවා. දැන් කෙසේ හෝ ලකුණු ලැබීම ඔවුන්ට වාසිදායක තත්වයක් පළවෙනි ඉනිමේ ජයග්‍රහණය කරා යන්නට. Good sleep and good pillows go hand in hand. When it comes to comfort and quality, we're really good in bed. And anyway, half of Colombo sleeps with us. Kotanang Celsius. Why? What were you thinking? Buy from Aban's this out-of-the season. Gifts worth millions at weekly raffle draws with discounts up to 45% and interest-free plans up to 60 months. Only at Aban showrooms island-wide and buyabans.com. Just a little bit of මේ ක්‍රියාත්මක වන්නේ 116 වෙනි පන්දුවාරයයි. දිවෙනවා පන්දු යැවීමට. පිටින් ඉවතටයි පන්දු ඇදියන්නේ. ලකුණක් ලබා ගැනීමට වරන් නැහැ. කඩුරුවක් ඉන්නා විසින් පන්දුව සුරැකිව රැකගෙන නැවතත් බාර කරනවා. ලකුණු 209යි කඩු ළමයකට මේ වෙන විට රිච්මන්ඩ් විද්‍යාලය මහින්ද විද්‍යාලයට එරෙහිව. තවත් ලකුණු 8ක් පිටිපසුනී සිටින්නේ මහින්ද විද්‍යාලය ලබාගත් ලකුණු 217ට පිළිතුරු වශයෙන්. ඉතාම සෞම්‍ය තත්වයක් ගාලු ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේ තිබෙන්නේ. අද දිනයටම තරම් හිරු රැස් පතිත වුණේ නැහැ ක්‍රීඩා පිටියට. ක්‍රීඩකයන්ට නම් මේ සෑහෙන සැනසෙල්ලක්. අත වශයෙන්ම වැහිබර ආස්කුසක් දක්නට තිබුණත් ඉවර පන්දුව කඩුල්ලේ වැදුනා නම් ඔව් තිබු අවස්ථාව මගහැරී ගියායයි කියන්නට පුළුවන්. කෙලින්ම එල්ල කළා කඩුලට කෙසේ වෙතත් ඒ කඩුලේ දැවටුනේ නැහැ. ඔවුන් එක ලකුණක් කරා දිව යනවා. ලකුණු 210 කඩුළු 9කට මේ වන විට. ඉක්මනින් එක් ලකුණක් ලබාගෙන අනිත් පැත්තට යෑම ඊතරම් නුවණහුරු නෑ. දැන් පන්දු 4ක් මුහුණ දී යුතුයි අවසන් ප්‍රතිකරුවා මෙම අන්තයේ සිට. අප දකිනවා දැනට හොඳින් පන්දුට පහර දෙන්න බෙවින් බොහෝ පන්දු මුහුණ දිය යුතුයි එක් අන්තයක. නමුත් දෙවන පන්දුවේදීම ලකුණක් ලබා ගැනීම ඊතරම් නුවණට හුරු ක්‍රියාවක් නොවේ. දැන් 210 කඩලු 9යි. ඔව් අපිට පේනනවා යම්කිසි අවවාදයක් ලබා දුන්නා බෙවින් මලිට කෙසේද ඉදිරි පන්දු කීපය තුල ක්‍රීඩා කළ යුත්තේ යන්න. ඔහුගේ එකම බලාපොරොත්තුව මේ පළමු ඉනිමේ ජයග්‍රහණයයි මට පෙනෙන පරිදි. බෙවින් ඉතාමත් හොඳින් ක්‍රීඩා කළා. කෙසේ වෙතත් ඔහු නොදැවි ලකුණු 44ක් රැස් කරගෙන තියෙනවා තම විද්‍යාලය වෙනුවෙන්. ඔහුගේ යුතුයකම් කොටස මැනවින් ඉටු කළායයි කියන්නට පුළුවන්. නැවතත් දිවෙනවා සංජිත් තමාගේ සීමාවේ සිට. ඉදිරි පාදයේ ඉතාමත් ආරක්ෂාකාරී පහරකුයි එල්ල කළේ. ලකුණක් ලබා ගැනීමට වරම් නැහැ. රවින්ද්‍ර කොට්ටච්චි සහ චතුරාර්ය සංජීව ප්‍රධාන විනිශ්චයකරුවන් ක්‍රීඩා පිටියේ. ඒ වගේම අතිරේක විනිශ්චයකරු ලෙසින් ක්‍රිෂාන්ත රොඩ්රිගෝ කටයුතු කරනවා. තරග තීරකවරයා ග්‍රෑම් ලැබ්රොයි මාර්ෂ්ටලා විද්‍යාලයෙන් ක්‍රිකට් ක්‍රීඩාවට පිවිසි. ඔබත් මීගම නිසා හොඳින් මේ පිළිබඳව දන්නවා. මාර්ෂ්ටලා විද්‍යාලයේ ඔහුගේ වැඩිමහල් සොයුරු ග්‍රෑම් ලැබ්රොයි ඔහු ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කළා. ඔහුට තවත් සහෝදරයෙක් සිටිනවා මැක්ස්වෙල් ලැබ්රොයි. ඔහුත් ක්‍රීඩා කළා NCC හෝ CCC ක්‍රීඩා සමාජයට. තිදෙනාම හොඳ ක්‍රිකට් ක්‍රීඩකයෝ. පැහැදිලිවම ශ්‍රී ලංකා බිහිකල ඉතාම දක්ෂ වේග පන්දු යනන දෙදෙනෙක් වෙන්ඩර් ලැබ්රොයි සහ ග්‍රෑම් ලැබ්රොයි. යක මාර්ෂ්ලා විද්‍යාලය තමයි දසුන් ශානක. ඔව්.
මෑත කාලේ සෑහෙන ක්‍රීඩකයන් පැමිණෙනවා ජාතික මට්ටමට මේ ගම මාර්ෂලා විද්‍යාලයේ. දුෂ්මන්ච් චමීර තවත් ක්‍රීඩකෙක් මාර්ෂලා විද්‍යාලය ශ්‍රී ලංකා ජාතික තලයට එහෙම නැත්නම් ශ්‍රී ලංකා කණ්ඩායමට දායද කළ සහන්ජිත් මේ යවුන් ලබන්නේ ඔහුගේ 14 වෙනි පන්දු වාරයයි. තමාගේ සීමාවේ සිට ක්‍රීඩාගාරයේ අන්තයේ සිටයි වෙන්නේ විනිසුරුවරයා පසු කරමින් එම පන්දුවත් පිට ඉන ඉවතට යන ආකාරයට යොමු කළේ. එතරම් හොඳ ඉලක්කයක් කරා පන්දු යවන ආකාරයක් දක්නට ලැබෙන්නේ නැහැ. කෙසේ වෙතත් වැරදි පහරකට ඔහුව නැඹුරු කිරීමටයි ඔහුගේ එකම අභිලාෂය වී තිබෙන්නේ. සාර්ථක වන්නේ නැහැ. කඩු රකින්නටයි පන්දු වැදියන්නේ. පන්දුවාරයකට ලකුණු දෙකකට වඩා අඩු ලකුණු දල වේගයක් රඳවාගෙන පන්දුවට පහර දෙන්න තිබෙන්නේ රිච්මන්ඩ් විද්‍යාලය. සෑහෙන මන්දගාමී තත්වයක්. පන්දුවර 73යි පන්දු 4ක් ක්‍රීඩා කළා මහින්ද විද්‍යාලයේ ලකුණු 217 ලබා ගන්නට. දැන් ලකුණු 211 ලබාගෙන තිබෙන්නේ පන්දුවර 115යි පන්දු 5කදී. සමහර විට මෙම තරඟ දින 5ක් දක්වා දික් කළ යුතු වෙනවා මේ තරගයකින් ජය පරාජය ලබා ගැනීමට නම් මේ ආකාරයට ලකුණු රැස් කිරීමේ නිරත වුණොත්. කෙසේ වෙතත් නැවතත් දිව වෙනවා තමාගේ සීමාවේ සිට කෙටි ලකුණක් කරා දිව යනවා දැවී යනවා දර්ශනීය පන්දු රැකීමක් සහ ඒ අවස්ථාවේදී දැක ගැනීමට හැකි වුණා. නෑ ඒ දැවී යාමක් නොවේ. දැවී යාමක් නොවේ. පන්දුව වැදුනාද නොවැදුනාද කියන සැකිය තිබෙනවා. ක්‍රීඩකයන් සියලු දෙනාම එය පන්දුව කඩුල්ලේ වැදුනා පැහැදිලිව. පැති විනිශ්චයකරු එය නොදවී යාමක් ලෙසින් තමයි සඳහන් කළේ. ඒ අනුව කඩුල්ලේ වැදුණු පන්දුව නැවත වරක් හතරේ සීමාව වෙත පන්දුව ගියා. ඒ අනුව අතිරේක ලකුණු කිහිපයක් තව එකතු වුණා රිච්මන්ඩ් විද්‍යාලයට. ඔව් ඒ වන විටත් පිතිකරුවා තමාගේ සීමාවට පැමිණ අවසන්. හොඳ පන්දු රැකීමක් කෙසේ වෙතත් අපිට පැති රේඛාව නැත්නම් පැති කෝණ වලින් ලැබුණොත් මේ පැහැදිලි කිරීමේ හැකියාවක් තිබෙනවා. නමුත් බලමු ඒ පුනරුප ප්‍රදර්ශන ලැබුණොත් ඔබට දැක බලා ගැනීමේ හැකියාවක් තිබෙනවා. Watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. Love it, kiss it, suck it, hug it, fluff it, sleep right, automatic. Celsius, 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 Celsius. Love it, kiss it, suck it, hug it, fluff it, sleep right, automatic. Celsius, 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 Celsius. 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 තියොන් තවත් ලකුණු 3ක් පමණයි ලබාගත යුතු තිබෙන්නේ. මහින්ද විද්‍යාලයේ පළමු ඉනිමේ ලබාගත් ලකුණු 217 අභිබවා යන්නට තියොන් තමාගේ සීමාවේ සිට ඔහු මේ යවුන් ලබන්නේ ඔහුගේ 12 වෙනි පන්දු වාරයයි. ඔහු ලකුණු 30කට කඩුළු එකක් ලබාගෙන තිබෙනවා. ගාලු කොටුව දෙසින් තනතිරේ මදක් කෙටුණු පන්දුව ඉපිලි ඉහළින්ම කඩුළු රකින්න අතටයි ඇදී යන්නේ. ලකුණක් ලබා ගැනීමට වරම් නැහැ. ඒ වයිට් පන්දුවක් ලෙසින් සඳහන් කරනවා. ඒ හිසට ඉහළින් ගිය පන්දුවක් නිසාවෙන් පැහැදිලිව ඒ සංඥා කිරීමේ හැකියාවක් තිබෙනවා විනිශ්චයකරුට. සෑහෙන ඉහළින් පන්දුව යන්නේ හිසට ඉහළින්. ඒ වයිට් පන්දුවක් සමගින් දැන් ලකුණු 215 දක්වා ලකුණු සංඛ්‍යාව ඉහළ නැංවෙනවා. තවත් ලකුණු දෙකක් මෙපිටින් සිටිනේ ලකුණු සම කර ගන්නට පළවෙනි මේ ලකුණු සංඛ්‍යාව.
පන්දු රකින්නන් රඳවා තිබෙන ආකාරය ස්ලිප් ක්‍රීඩකෙක් රඳවා තිබෙන ඒ වගේම පොයින්ට් ස්ථානයේ කවර් එක්ස්ට්‍රා කවර් මිඩ් ඔන් මිඩ් ඔෆ් හා මිඩ් විකට් යන ස්ථානවල පන්දු රකින්නන් රඳවා තිබෙන ආකාරයක් දක්නට ලැබෙනවා. එක ලකුණක් කරා දිවයමට උත්සක වුණා. ඒ අවස්ථාවේදී අවස්ථාවක් ලබා දෙන්නේ නැහැ. දිව ගොස් පන්දුව රැග් ගන්නවා. ලකුණක් ලබා ගැනීමට වරම් නැහැ. ලකුණු 215යි කඩුළු 9යි රිච්මන්ඩ් විද්‍යාලය. බෙවින් ලකුණු 47යි පන්දු 186කට මුහුණ දෙමින් මලිත් ලකුණු 5යි පන්දු 8කට මුහුණ දුන්නා ඔහු මෙම ඉනිමේදී. කෙසේ හෝ ඔවුන්ගේ එකම අභිලාෂය වී තිබෙන්නේ පළමුවෙනි ජයග්‍රහණය විය හැකි. ඒට තව ලකුණු 2ක් පමණයි ලබාගත යුතු තිබෙන්නේ. නැවතත් දිවෙනවා. ආරක්ෂාකාරී අන්දමින් මිඩොන් කලාපයේ පන්දුව ස්ථානගත කරනවා. දිවයාමට හසු කර ගැනීමට උත්සාහ කළා. උත්සාහ සාර්ථකයි. ඔවුන් ඒ වන විටත් තමන්ගේ සීමාවට පැමිණ අවසන්. ලකුණු 216යි කඩුළු 9යි. රිච්මන්ඩ් විද්‍යාලය මහින්ද විද්‍යාලය ලබාගත් ලකුණු 217ට පිළිතුරු වශයෙන්. දැන් බොහෝ ක්‍රීඩකයන් කැදවනවා 30 සීමාවට. දැන් ලකුණු 216 සිටින්නේ රිච්මන්ඩ් විද්‍යාලය. එක ලකුණ කපා හැරීම සඳහා ක්‍රීඩකයන් 30 සීමාවෙත් තරමක් ඉදිරියට පැමිණෙනවා. ඔවුන්ගේ එකම අභිලාෂය වී තිබෙන්නේ මලිත් ක්‍රීඩකයාව යම් කිසි ග්‍රහණයකට හසු කරගෙන මෙම ඉනිමේ ජය ඔවුන් සතු කර ගැනීමයි. ඒ ඉටු කර ගැනීම සඳහා කඩුල්ල ආසන්නයේ සහ ඔවුන් පන්දුරකින්නන් රඳවා තිබෙන ආකාරයක් දක්නට ලැබෙනවා. කෙසේ හෝ මෙම එක ලකුණ නොලබා දීම තමයි ඔවුන්ගේ එකම අභිප්‍රාය වී තිබෙන්නේ. තියොන් සුදානම් තමාගේ සීමාවේ සිට දිවෙන. ෆුල් ටස් පන්දුවක් ඉහළින්ම උඩ පන්දුව අතහරිනවා. ඩීප් ෆයින් ලෙග් කලාපයේ සිට අතරම පැමිණි උඩ පන්දුවයි අතහරින්නේ. ඒ අනුව එම උඩ පන්දුව අතහැරීමත් සමගින් පළවෙනි මේ ජයග්‍රහණය ලබා ගන්නවා රිච්මන්ඩ් විද්‍යාලය. අතරමයි උඩ පන්දුව කී. නමුත් අතේ වැඩි පන්දුව 4 සීමාවෙන් ඉවතට ගිය හැඩ දක්වන්න ලැබුණේ. ලකුණු 6ක් විය යුතුයි. ක්‍රීඩාවේ පූර්ණ ජයග්‍රහණයක් නොවේ. පිතිකරුවන්ට මෙසේ සැමරීම කළ නොහැකි. සාමාන්‍යයෙන් පළමුවෙනි ජයග්‍රහණයක් මෙසේ සැමරීම තරම් හොඳ තත්ත්වයක් නෙමේ. විනිශ්චයකරුවන් පැහැදිලිව මැදිහත් විය යුතුයි. මේ කාලේ අපතේ යැවීමක් තරගයේ පැහැදිලිවම. ඔවුන් ඉනි මාත්හිටවා නැවතත් මහින්ද විද්‍යාලයට ලකුණු රැස් කිරීමට ආරාධනය කරයිද. කෙසේ වෙතත් එය සිදුවන්නේ නැහැ. නැවතත් ඔවුන් ක්‍රීඩා පිටියට පිවිසියා ලකුණු රැස් කිරීමේ කාර්යය තවදුරටත් නියැලී සිටින්නට. ඒ වගේ මට ඒ වගේ රෝහිත මට කියන්න අවශ්‍යයි මේ විනිශ්චයකරුවන්ගෙන් ඔවුන්ගෙන් ග්‍රහණයෙන් ගිලිහෙනවා. මෙවැනි අවස්ථාවලදී මා දැක තිබෙන ඔවුන්ගේ ග්‍රහණයෙන් තරයේ ගිලිහෙනවා. දැන් පන්දු රකින්නන් එක්කන්තයක ඔවුන් සාකච්ඡා කරන පිතිකරුවන් ඔවුන් ක්‍රීඩාවේදී පළවෙනි ජයග්‍රහණ ලැබීම සමග ඒක සමරලා කාලය අපතේ හරිනවා. මේ තරගයේ අතරතුර තරගයේ රිද්මයට බාධාවක් සම්පූර්ණයෙන්ම මම දන්නේ නැහැ කුමක්ද මේ සිදුවන්නේ කියලා. අත්දැකීම් තියෙන විනිශ්චයකරුවන් දෙදෙනෙක් චතුරන් සංජීව සහ රවීන්ද්‍ර කොට්ටච්චි. ඔව් දැන් ඒ අවස්ථාවේදී පැහැදිලිව මං හිතන්නේ යමක් පවසනවා. බලමු ලකුණු 5ක් ලබා දෙනවා. ඒ අනුව පන්දු රකින්න කණ්ඩායමට බලමු කුමක්ද සිදු වුනේ කියලා. මම දැක්කේ නෑ හරියට තවමත් නිල වශයෙන් ඔහු සංඥා කරපු ආකාරය. අතවශ්‍යම කමිල මං හිතන්නේ විනිසුරුවන් දෙදෙනා ඔවුන්ට අවවාද කළා. ඒ අවස්ථාවේදී ඔවුන් ගත්තු ඒ ක්‍රියාමාර්ගයේ පිළිබඳව තරම් සතුටක් දැක්ුවේ නැහැ. ඒ පිළිබඳව නායකයා කැඳවා යම් කිසි අවවාදයක් ලබා දුන්නා. විශේෂයෙන්ම පිතිකරුවන් දෙදෙනාට කැඳවා ඔවුන් යම් කිසි අවවාදයක් ලබා දුන්නා මේ සිදුවීම පිළිබඳව. අපි නොදුටුවේ තමයි පිතිකරුවන්ට ලකුණු 5 ගියේ පන්දු රකින්නන්ට කියලා. ඔහු සංඥාවේ තරම් දුටුවේ නෑ මේ රූපවාහිනී තිරයේදී. නිපන්දුවක් ලෙසයි සංඥා තිබෙන්නේ. එම නිසා ඔවුන්ට ලකුණු 5ක් අයත් වෙනවා. ලකුණු 223යි කඩුළු 9කට මේ වන විට. එහෙනම් පැහැදිලිව මේ තමයි සිදුවී තිබෙන්නේ.
ඉනට ඉහලින් යව් බීම පන්දුවක් ලෙසින් තමයි නෝබල් පන්දු සඳහන් කර තිබෙන්නේ. ඒ අනුව තමයි පිතිකරන කණ්ඩායමට පළමු අවස්ථාවේදීම ලකුණු 5ක් ලබා දී තිබෙනවා. දඩ ලකුණු 5ක්. ඒ අනුව දැන් ලකුණු 223යි රිච්මන්ඩ් විද්‍යාලය. ඒ තමයි සිදු වී තිබෙන්නේ. නිපන්දුවක් ලෙසින් සඳහන් කර තිබෙන්නේ බීම පන්දුවට. පළමු අවස්ථාවේදීම පිතිකරුවන්ට හානියක් කිරීමේ අරමුණෙන් අපු නිසාවෙන් තමයි පළමු අවස්ථාවේදී මේ සඳහන් කොට තිබෙන්නේ දඩ ලකුණු 5ක් ලබා දීමට. ඉතින් ඒ හොඳ තත්වයක් නෙමෙයි. උඩ පන්දුවක් අල්ලා ගත්තත් එෙහිදී නොදවි යාමක් ලෙසින් තමයි සඳහන් වන්නේ නිපන්දුවක් යවු නිසා. ඇත්ත වශයෙන් මම හිතන්නේ මේ බෙවින් අර්ධ සත්‍යකයේ ලැබුවට පසුව බොහෝ දුරට ඔවුන්ගේ ඉනිමත් හිටවා නැවතත් මහින්ද විද්‍යාලයට ආරාධනය කරයි ලකුණු රැස් කිරීමට මම බලාපොරොත්තු වෙන්නේ. නැවතත් ඒ වගේම ආරක්ෂාකාරී පහරකුයි එල්ල කළේ ලකුණක් ලබා ගැනීමට වරම් නැහැ. as eggs and I love mushrooms because ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව ටැන්ක් සිංගර් වෙතින් Google TV අවුලම ආලින්දෙන් විශ්වයට. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. From iconic rivalries to new generations of talent, a story of dedication, camaraderie, and the pursuit of excellence. With every delivery, every catch, every partnership, watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App, and ThePapare.com. විද්‍යාව දිනේෂ් ෂෙට්ටිආරච්චි සත්‍යගාල්ල විද්‍යා විෂය ගාලුපුර විශ්වාසය දිනේෂ් ෂෙට්ටිආරච්චි විමසීම් 077 788 962. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Right, so here we are with Richmond going ahead of Mahinda on the first innings by 6 runs at the moment, 223 for 9. So Malik, the number 11, he's on 11. Bevin Javadhan on 48, spaced 187 balls. Perhaps waiting for a 50 from Bevin Javadhan. Maybe might see that innings being closed when he gets to 50. Let's wait and see. Lovely view of all the houses in the Jaffna Fort area. There's a lot of those old architecture out there inside the Galle Fort. Still, some of them remain. Some of them are a bit modernized, renovated, but that old look has been still been maintained. The game goes on here. Richmond still batting. I really wonder, as he got to his gets a boundary. And there you go again, that celebration. When they went past the target of Mahinda, we saw big celebrations from the batter. Now he's got his 50 and it's another celebration. Yes, it's a hard 14 innings. So that celebration is deserved because it's 50 against his name. At a big match, it will go down in the record books. But when they went over that Mahinda score, the celebration was just probably overawed, I would say. Because there is no first innings win here, there is no first innings points here, and to me the game has been killed by this batting display, to be honest. I think they made the declaration as well after that 50, and Richmond College finally, this is something probably should have been done maybe a couple of hours ago, no, in this morning. And the game would have been much more different, much more entertaining, much more interesting. But unfortunately, it's the dead game now at the moment. So Javadhan, he gets to his 50. He held his innings together yesterday. Came in at a difficult time and it was 110 for 8. Built a partnership.
with number 10 and also with number 11. So he's done well, and the declaration has come. So Richmond ahead of Mahinda on the first innings, and that's what they want to do, I think, to get ahead. So the declaration has come at 145. We lose a couple of overs for the change of innings, and I think Mahinda will be disappointed that they couldn't bowl them out for under 217. So that's how it goes. But nevertheless, that was the highlight of the match so far, of Jayawardene getting 50-52 for him. And we look at the clock. Well, it's got different times on different faces. It's got to be adjusted, I think. This is Sri Lanka, isn't it? Historical clock, though. A lot of history behind it. A monument in the Galle city, the Galle fort, the clock tower there, and it's a beautiful picture, no doubt about it. As the clock shows us the time, it's approximately 1:40 now, 1:50 at the moment here, as the players go in for innings change. So we'll have a 2-over break, a few minutes, and we will be back to you with the live coverage. Life is too short to miss out on pizza this cheesy. Cheesy enough, a cheesy... volcano awaits you. Revel in cheesy lava. Top up your cheese and dip, please. Domino's Cheesylicious Festival. No one can get this cheesy. ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව ටැන්ක් සිංගර් වෙතේ Google TV. අවුලම ආලින්දෙන් විශ්වයට. Introducing the Keel's Crest Party Platter for all your party moments. Delicious 4 flavors in one pack. Naimaris for spicy lovers. Cheese and onion for the cheesy fans. Garlic and chicken for everyone to enjoy. Keel's Crest Party Platter, making every bite a celebration. මේ අවුරුදු සමයේ අභාස්වතින් භාණ්ඩ මිලදීගෙන සතිපතා දිනුම් මැදීමෙන් මිලියන ගණනින් තෑගි දිනන්න. දිවයින පුරා අභාස් සහ බයි අභාස්වතින් පමණයි.
Just a little bit of on ThePapare on Dialog TV. ශ්‍රී ලංකාවේ අංක එකේ ක්‍රීඩා නාලිකාව ThePapare. දවසකට දැනන්න එක පාරක් ගන්න Gold Dio Spray. H&B Assurance Supreme Health Unlimited, the best health cover above all. හැමදේම පටන් ගන්නෙ ගට් එකෙන්. නර්වස් වෙලාවට අපිට පුෂ් එකක් දෙන්නේ ගට් එක. දිනන ගැම්ම දෙන්නේ ගට් එක. ප්‍රෝබයෝටික්ස් හා අත්‍යවශ්‍ය පෝෂක පදාර්ථ ඇතුළත් ඇන්කර් නිව්ඩේල් ගට් එක රෙඩි කරන්න. ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව ටැන්ක් සිංගර් වෙතේ Google TV අවුලම ආලින්දෙන් විශ්වයට. Buy from Abans this Aurudu season. Gifts worth millions at weekly raffle draws. Only at Abans showrooms island-wide and buyabans.com. ලස්සන පල්ලෝකේ කොත්තුමි සර විහිදේ හික්කට සිත බැන්දා ෆයිනල් ෆැෂන් අපේ හිටක බදේ වටේ හොටල් ස්පයිසි ගස් මාතේ රසේ ප්‍රීමා කොත්තුමි ෆාම් තමයි. Selex Computers ශ්‍රී ලංකාවේ පරිගණක මහගෙදර. Open a savings account at Commercial Bank and get your Combank debit card to make fast and convenient payments across the island. Keeping track of your health information can be confusing and stressful. Between complex reports and endless numbers, staying on top of your health can feel overwhelming. But what if it didn't have to be? Meet Ayubo, your personal health companion, making medical reports easy to understand and track. Capture a photo or upload your report and let us dive into the details, delivering insights in moments. See your health story come to life in easy visuals. Monitor your health trends over time. While Ayubo's AI provides quick analysis, every insight is reviewed by experienced doctors, ensuring accuracy and trust. Advanced technology meets expert medical care, bringing you the best of both worlds. Download the Ayubo app today. ඉන්ජෙක්ෂන් එක. බයද? ඒවටත් බෙහෙත් අපි ළඟ තියෙනවා. ඉඳගන්න. උස්වත්ත පවුලින් හඳුන්වා දෙන රස ඇබ්බැහිය චර්පි චිප්ස් රිදෙන්න දැනෙන රස. තව ඉන්ජෙක්ෂන්යක් ගහමුද? ඉතින් සෙලෙක්ස් තියෙන්නේ ගාල්ලේ මාතරයි. ඒකනේ වැඩි. උඹ දන්නේ ගාල්ල මාතරනේ. මම මහරගමයි යුනිටි ප්ලාසා එකේ තියෙනව බ්‍රාන්ච්. ඇයි උඹට සිංගප්පූරුවටයි ඩුබායි වලටයි වඩා ගාල්ල මාතර දුරයිද? ඉතින් මුන් කොම්පියුටර් ගැන දන්න තරම තමයි. ඉන්නේ නම් කොහමද? කොම්පියුටර් කාලා වතුර බීලා වගේ. මැෂින් එකක් ගහගන්න ලංකාවේ තියෙන හොඳම තැන දන්නේ නැහැ. වසර 20ක සඩම්බර ගමන් මගක අභිමානය Selex Computers. Selex Computers. නවීන සහ භාවිතා කළ ලැප්ටොප්, ඩෙස්ක්ටොප් පරිගණක, ජංගම දුරකථන මිලදී ගැනීමට සහ අලුත් වැඩියා සඳහා මෙන්ම නවීන ගෘහ විදුලි උපකරණ, CCTV කැමරා සහ උපාංග ඇතුළු ඔබගේ සියලුම විදුලි උපකරණ සහ පරිගණක අවශ්‍යතා සඳහා අදම පිවිසෙන්න www.selex.lk. අමතන්න 0112 88 22 හෝ 0191 20 30 ශාකා ගාල්ල මාතර මහරගම යුනිටි ප්ලාසා. Selex Computers ශ්‍රී ලංකාවේ පරිගණක මහගෙදර. රුපියල් 50 මැල්බන් සේවරි පොඩ්ඩෝ එක මැච් එකට සෙට් වෙන්න.
So welcome back to the Galle International Cricket Stadium. There we are. So Richmond in the end declared 10 runs ahead of Mahinda on the first innings. 227 for 9 declared. And I think the main objective for Richmond was to go ahead of Mahinda's total of 217, which they did. And of course, Jayawardene completed a fine 52 not out was his end result. He held the innings together down the order when Richmond 110 for 8 and doing badly at that stage. And of course, he was the playmaker at that stage to hold that innings together and build a couple of partnerships to go ahead of Mahinda on the first innings. So the players on the field once again. The start of the second innings of Mahinda College. And what will the strategy be for Mahinda? I'm pretty sure that just bat out the rest of the day. There is no chance of a result in this game. It's 2 o'clock in the afternoon on day 3. So this is a 3-day match, the 120th encounter between Mahinda and Richmond. So after playing 3 days, he lost 30 overs of playing time due to very slow starts. Overs in the first 2 days. And getting a result in a 3-day game when you lose so many overs, so difficult. Right, the first over of Mahinda's second innings, got 2 slips in place, the backward point, a point, and the mid-off and the offside. On the onside, you got the man at backward square leg, and also a mid-on, and one man who was a third man now running in, perhaps to a gully region. Yes, he's coming to gully. So 2 slips and a gully. And the first ball about to be bowled. First over being bowled from the Galle fort end. And here we go with the bowler running into bowl. The first ball of the second innings. Pulls his bat away, shoulders arms, wicket keeper collects. So it's a dot ball to start with. And good afternoon to you. Well, good afternoon, Eric. Richmond declined. They declined after putting they are in a lead. Like they got a lead of 10 runs as well, so they are looking in a good position. Well, now they'll look for wicket. They'll try to get rid of the Mahinda batters as quickly as possible. That will be their target. Maybe think of a winning chances. Yes, it seems like a draw, but there is some cricket left in this game as well. So right, so the umpire calls the batsman and the Kingswood skipper in for a little chat. What it's all about, we wouldn't know. But maybe a few words have been exchanged. Yeah, few words have been exchanged in the middle. Yeah, the captain indicates to his player, like, look, close that mouth. Well, the game has been played in good spirits up to this point. There's no reason to try and change things around. With a result really not possible, only a draw possible at the moment. Short lifting. Wicket keeper collects. The wicket keeper is Jayawardene, I think, right? Yeah, wicket keeper is Bevin. Yep. Bevin, yeah, he got Jayawardene, Bevin Jayawardene. That's right. So he's behind the stumps straight away after his marathon innings. 52 not out when Richmond closed their innings declared at 227 for 9. He made sure that they took over the Mahinda College total. That's what Richmond wanted to do. In fact, that was their main purpose. Down the leg side. Not much anything on that. So the 3 deliveries has been bowled. 3 dot deliveries. First outside of stump, then a short delivery, then one down the leg side. And also one bouncer. The short ball that went over the head of the batsman as well.
Shoulders arms this time again and through to the wicket keeper. Jawad. So from what we see at the moment from the two openers is that perhaps Mahinda has closed the game up. They don't want to lose too many wickets because a decision in this game almost impossible. I'm not saying impossible, but almost impossible. We got 40 minutes to tea on this third and final day. A pull shot, didn't quite get hold of it, but hit the ball hard enough to get to mid-on. There's no chance of run. Hit it hard into the pitch, in fact. An indication has how slow this track has become. Well, now here's the final delivery of this over. And there we are. So having the shoulders, arms, end of the over, maiden over, and Mahinda still to score. Well, the captain has called himself in to bowl the next over. The captain himself is a pacer as well. He will go at Dulcet Darshana, the main batter of Mahinda College. Start off outside of stump. They do sit the batsman on strike, another right-hander. They got a slip and a gully in place. They got the third man as well with the backward point extra cover in the mid-off. That's the offside field. On the onside, they got that man a deep backward square leg on the boundary, a mid-wicket. The idea is you've got to make the batsman play. You can't bowl outside the line of off stump. This time back to ball. The ball runs out towards that extra cover fielder. So no chance of run. So Mahinda still to score in their second innings. We're in the second over. Fairly good crowd watching this match. I don't know it's a full house. Tell us, is this a full house? No, this is not a full house. I mean, we have a good crowd, but mostly there must be like a lot of. In the evening, maybe in another hour or two, this gets filled right to the brim. There will be no room to breathe as well. Now that's much better. Straight make the batsman play the ball. Yeah, trying to find some swing as well. Tamindu. Dulcet bat and patch close together, runs it out of the offside. Typical forward defensive stroke. So we're not going to see too many shots being played by the Mahinda batsman as well. That's the indication of how things have been in this first 1.3 overs.
Again worked on the onside, straight to that mid-wicket fielder. Well, today has been a pleasant day down here in Galle. It's not as hot as we saw in the first 2 days. I was out a little while ago checking the weather out, and it was quite nice, in fact, to stand out, enjoy the cricket, enjoy the music that's going on around the grounds. Yep, Infinity is in the tent of the at the tent of the goal. So if you want to enjoy some good music, this is the place to be. Mahindians are yet to open up their accounts. Again, another delivery outside of stump, trying to make the batsman play at those deliveries. Now next week is the limited overs game. Yep, on the 11th, April 11th. Do you see a full house on that as well? Not really. Okay. Yeah, not really. Only Usually the this die-hard is the fans would be there, is it? Yeah, that's it. You would be here at the match as well. Yeah, I might come. You might come. Yeah, might. I like that. I might come. Wide called. First run for Mahinda in the second innings on the board with a wide. So that's got to be rebored as well by Tamindu. Well, that wide carried some swing. That's for sure. That was almost off the wicket itself. Again, shouldering arms, end of the over, 2 completed, and Mahinda 1 for no wicket. www.selex.lk අමතන්න බින්දුවයි එකයි දෙකයි අසුවටයි විසි දෙකයි විසි දෙක හෝ බින්දුවයි අනු එකයි විස්සයි තිහයි බින්දු තුන ශාකා ගාල්ල මාතර මහරගම යුනිටි ප්ලාසා උස්වත්තු පවුලින් හඳුන්වා දෙන රස ඇබ්බැහිය චර්පි චිප්ස් රිදෙන්නේ දැනෙන රස. Introducing the Keel's Crest Party Platter for all your party moments. Delicious 4 flavors. Oh, now then edged and dropped. Let's take a look at that again. Did he carry to the fielder? Did he bounce in front of him? Was that drop? Did that carried? But that was surely edged. Try and look at that again to see how far that moved across. Well, Tavindu making his intentions clear. He want to go at the bowler. So we're not getting a replay of that. This time Tamindu makes no mistake about it. Bat and pad close together, runs it on the offside to an extra cover. For all our viewers, where we're watching this game, whichever part of the world you're watching us, you might see the little brown patches on the ground, but don't be deceived, that's not brown in color, that's really green. And we hope you're enjoying our live telecast of this game, the 120th. The Battle of the Lovers Quarrel, they say, between Richmond and Mahinda. That's well bowled. Making the batsman play. That's what it's all about. Make the batsman play. So the first time this game being played over 3 days, well, I don't know whether
you get the full value of 3 days of cricket, because you just completed the one inning in more than 2 days of play. The over rate has been very slow. I think that has been a major problem between these 2 days. Oh, that was a wonderful delivery. They're asking for it. And that's given. That's the first wicket. Devindu has to walk back. Mahindians are 1 down. Malik De Silva producing that wicket. Now here's the replay of that. Oh yes, definitely edged on that. Jayawardene made no mistake about it. Finger came up straight away. And there we are. So Mahinda lose their first wicket in the 3rd over of the 2nd innings. Well, that was a wonderful delivery, Eric. That was a wonderful delivery. Right channel, right length, good pace as well. No doubt, good delivery to pick up a wicket. And he goes without scoring, in fact. Yup, he doesn't bother the scores. So number 3 walks out. Randula Mahabarana, the wicket keeper of Mahinda College. Well, he must be exhausted after keeping yesterday and today as well. What do you expect? More than the keeping, the appealing. Yeah, the appealing appeals so as many well. times, and his appeals, hands, legs, all that involved in the appeals. And the umpire had to have a word with him and say, look, son, tone it down. So good start by Richmond to pick up a wicket. It's 1 for 1. Right, 2 slips and Galle in place. A back point. The point is there as well with the mid-off. The onside field, they got that fine leg. The man at square leg near the umpire, and also a mid-on. No, Malik, that was not off the bat. He was asking the question. The wicketkeeper never went for it, but only the bowler was interested. It was far from the bat, in fact. Now, this is what I call the sickness of all these players to appeal unnecessarily. Wicketkeeper Jayawardene seems to have hurt himself in the meantime. Physio is out. What really has happened to Jayawardene after marathon knock of his? He made 52 not out. Only half centurion so far in this match for 2025. So got another hold up in play. But full marks to Mahinda College. They bowled 30 overs in the first session today. And that's what's required to bowl 30 overs per session, so that you can bowl 90 overs in the day. Well, Eric, there was two half centurions actually. Where Senuka Dangam in the first innings for Mahinda College got a half century as well. Eric? Right. Forgotten about that. It's been such a long time ago, 2 days ago. Yep, yeah, right. It was a long time ago. Well, seems like Bevin has hurt himself a bit. In one pack. හැමදේම පටන් ගන්නේ ගට් එකේ. හරිම ඩිසිෂන් එක වෙලාවට ගන්න හයියක් වෙන්නේ ගට් එක. go. දිනන ගැම්ම දෙන්නේ ගට් එක. Probiotics හා අත්‍යවශ්‍ය පෝෂක පදාර්ථ ඇතුළත් ඇන්කර් නිව්ඩේල්. ගට් එක රෙඩි කරන්න.
මේ අවුරුදු සමයේ අභාස්වතින් භාණ්ඩ මිලදීගෙන සතිපතා දිනුම් මැදීමෙන් මිලියන ගණනින් තෑගි දිනන්න. 45% දක්වා වට්ටම් සමග මාස 60ක් දක්වා පොලි රහිතව. දිවයින පුරා අභාස් සහ බයි අභාස් වෙතින් පමණයි. Right, so Jab was up and about. We'll continue the over as well. So Malit has picked up the one wicket. The wicket to fall in this over. It's 1 for 1, Mahinda. So Randula at number 3, the left-hander. Nicely played. Lovely drive on the offside between that extra cover and mid-off and reaches the boundary. That's a good shot. A very positive stroke from the young left-hander. That's the end of the over. Mahindians 5 for loss of 1. So Malit was at the top of his mark looking to bowl the next ball, but umpire says, right, you finished 6 balls in that over, so over has been called. So 3 overs completed. And Mahinda in the second innings are 5 for the loss of 1 wicket. හොඳයි අපි ඒ අතර වාරයේදී අපිත් එක්ක එකතු වෙනවා පසිඳු විතානගේ 2007 වෙබ් ටීම් කිව්ව මම හිතන්නේ හැමෝම දන්නවා වෙබ් ටීම් කියන්නේ ඔබට මේ ආකාරයෙන් අද දවසේදී සජීවීව ක්‍රීඩා විස්තර තොරතුරු සමගින් මේ ආකාරයෙන් සජීවීව ඔබට තිලන කරන්නේ විද්‍යාලය වෙබ් කණ්ඩායමේ ලේකම් 2007 වර්ෂයේ පසිඳු විතානගේ සොයුර අපිත් එක්ක එකතු වෙනවා පසිඳුයි මම හිතන්නේ 2007 දී ඉතිහාසයේ ප්‍රථම වතාවට මහින්ද විද්‍යාලයට හැකියාව ලැබෙනවා ක්‍රිකට් ක්‍රීඩාවේ නැවුම් වූ තොරතුරු තිලන කරන්නට ස්කෝ අප්ඩේට් එකක් මම හිතන්නේ අපි ස්කෝ අප්ඩේට් එකක් කියලා කිව්වන් පස්සේ වෙනත් පාසල් වලින් මේ වගේ දේවල් සිදු වෙනවා අඩුයි එවැනි පසුබිමක ඉතිහාසයේ ප්‍රථම වතාවට පසිදුවයි ලේකම් වශයෙන් කටයුතු කරන කාලයේදී ඔබට තිලන කරන්නට හැකියාව ලැබෙනවා. අයි මොකද කොහොමද මොන වගේ අභියෝගයක් වුණාද ඒක තිලන කිරීමේ? ඒ කාලේ ඇත්තටම ලොකු අභියෝගයක් වුණා පටන් ගන්නදී. මොකද අර කිසිම ඉස්කෝලයක් එවනකොට ලයිව් වෙබ්කාස්ට් එකක් දීලා තිබ්බේ නැහැ. ඔය වගේ මම හිතන්නේ සමාජය අතිනුත් ගත්තන් පස්සේ ලොකු තාක්ෂණික දැනුමක් තියෙනවා. ඒක තමයි. ඒ කියන්නේ අපි ලයිව් වෙබ්කාස්ට් එකක් කරන්න හදනකොට ඔස්සේ ගොඩක් අයට තේරුණෙත් නැහැ. ඉතින් අනිත් එක අපිට ෆන්ඩ්ස් ඒ කාලේ තිබ්බෙත් නැහැ. එතකොට ඒකයි අනිත් එක ටෙක්නොලොජි තිබ්බෙත් නැහැ. හැබැයි ඒකත් එක්කම මේ OB එකයි ගොඩාක් උදව් කරා අපිට පටන් ගන්න. ඊට පස්සේ ටෙක්නොලොජි එක පැත්ත ගැන අපිට පොඩි කනෙක්ෂන්ස් එකක් තිබ්බා UCSC එකත්. ඒගොල්ලත් උදව් කරා. එහෙම කරලා ඉතින් කරගත්තා. හැබැයි මුලින් කරනකොට මාර අභියෝගයක් වුණා ඒකෙදී. ඔව්. ඊට පස්සේ ඊළඟ අවුරුද්ද 2008 ගැන අපි කතා කරද්දී ඊට වැඩිය සාපේක්ෂව සම්පූර්ණයෙන්ම වෙනස් වැඩක්. ඔව්. මම හිතන්නේ ශ්‍රී ලංකා පාසලක් විසින් ප්‍රථම වතාවට සජීවී විකාශයක් සිදු කරන්නේ මහින්ද විද්‍යාලය. ඒ ගෞරව හිමි වෙන්නේ මහින්ද විද්‍යාලයට. ඒතර ඒකෙදිත් ඔබ නායකත්වය ගන්නවා. මොන වගේ අභියෝගයක් නොනද මම හිතන්නේ සමාජය අතින් ගත්තයින් පස්සේ ලයිව් කාස්ට් එකක් කියන දේ පාසලක ළමයි කරනවා කිව්වම හිතා ගැනීමට අපහසු දෙයක්. එවැනි කාලෙකදී මොන වගේ අභියෝගයක් වුණාද? ඒ කාලෙත් අරකම තමයි ගොඩක් උනේ මේ පළවෙනි අවුරුද්ද ටිකක් ලේසි වුණා. දෙවෙනි අවුරුද්දේදී අභියෝගය තව වැඩි වුණා. මොකද ටෙක්නොලොජි එක ඒ කාලේ තිබෙත් නෑ. ලයිව් ස්ට්‍රීම් කරනවා කියන එක හරිය වෙනස් දෙයක්. ගොඩක් අය කරලා අපි කවුරුත් කරලා තිබෙත් නෑ. මේක ෆිගර් අවුට් කරගෙන තමයි අපි කරන්න ගත්තේ. ඒකත් එක්ක පටන් ගනිද්දී අපි ටෙක්නොලොජියක් ෆිගර් අවුට් කරගන්න try කරා.
මුලින්ම දාපු ටෙක්නොලොජි එක අපි දැම්මේ අපිම සර්වර් එකක් හදලා එතනින් අපි ස්ට්‍රීම් කරන්න ගත්තා. හැබැයි අපි යූස් කරේ මේ SLT එකේ අර ලීස් ලයින් එක. ඒක පාවිච්චි කරලා වීව්ස් 50ක් විතර එද්දි සර්වර් එක ඩවුන් වුණා. ඊට පස්සේ එවෙලම අපි වෙන Ustream කියලා එකක් තිබ්බා ඒ කාලේ. Ustream එකට දාලා වැඩේ කරගත්තා. හැබැයි අර මුල් ටික කරද්දී අපි හැමෝම ඉගෙනගෙන එහෙම කරගෙන අභියෝගයක් through ගිහිල්ලා තමයි කරේ. මම හිතන්නේ බොහොම අඩු පහසුකම් ටිකක් යටතේ තමයි මේක ආරම්භ වෙන්නේ. අද වෙද්දී අපි අපිට පේනවා ඉතාමත් විශාල කැමරා සංඛ්‍යාවක පද්ධතියක් ඒක වෙනවා. මම හිතන්නේ මේකත් විශේෂත්වයක්. තවමත් මේක පාසල් ඉතිහාසයේ විශේෂත්වයක් වෙන්නේ. වෙනත් පාසල් වල මහා ක්‍රිකට් තරඟ දිහාවට යන පස්සේ අපි දන්නවා විවිධ ආයතන මගින් තමයි මේ සජීවී විකාශය සිදු කරන්නේ. හැබැයි මහින්ද විද්‍යාලයේ තවමත් ශිෂ්‍යයන්ගේ අතින්ම තමයි මේක සිදු වෙන්නේ. මොකද අයියා හිතන්නේ එදා අයියා ආරම්භ කරපු දේවල් අයියාලාගේ නායකත්වයෙන් ආරම්භ වෙච්ච දේවල් මේ වෙද්දි තවමත් පාසල් ශිෂ්‍යයන්ගේ අතේ තියෙන එක. ඇත්තටම ගොඩක් සතුටුයි කියන්නේ. මොකද මේ මමත් දැන් කියන්නේ අපි පටන් ගත්තට පස්සේ ගොඩක් තව ඉස්කෝල ඔක පටන් ගත්තානේ. ඔව් අනිවාර්යයෙන්. පටන් ගත්තා හැබැයි ගොඩක් අයගේ උනේ එක්ක ටෙලිකාස්ට් මේ මොනවාරි ටීවී channel එකක් හරි ඒ වගේ දෙයක් ඇවිල්ලා තමයි කරේ. ඉතින් ගොඩක් සතුටුයි මහින්දේ රිච්මන්ඩ් එකේ මේ වැඩේ තාම ඉස්කෝලේ අයම කරගෙන යන එක ගැන. අනිත් එක මේ ගොඩක් දේවල් දියුණු වෙලා තියෙනවා. ඒ කියන්නේ අපේ ස්කෝර් කාඩ් එක උනත් ගොඩක් ඉම්ප්‍රූව් වෙලා තියෙනවා. වාකිය වගේ කැමරාස් ගොඩක් තියෙනවා දැන්. අපි පටන් ගත්තේ මම හිතන්නේ කැමරාස් 4කින් විතර. ඔව් ඒ වගේම තමයි දැන් මේ වෙද්දී මහින්ද විද්‍යාලීය සජීවී විකාශය රිච්මන්ඩ් විද්‍යාලීය සජීවී විකාශය කියලා සජීවී විකාශය දෙකක් තියෙනවා. ඒ අතර වාරෙද්දී තරංගකාරීත්වයක් ඇති වෙලා තියෙනවා පාසල් දෙක අතර සජීවී විකාශයේදී. ඒක තමයි. අයියලේ ගණිපු ආරම්භයේට අයියා මොකද හිතන්නේ අද වෙද්දී පොද තැනක් ලැබිලා තියෙනවද රිච්මන්ඩ් විද්‍යාලීය සජීවී විකාශයත් එක්ක සංසන්දනාත්මකව අපි ගත්තාන් පස්සේ අපිට පේනවා අපේ ස්කෝර් කාඩ් එකේ වුණත් ලොකු වෙනසක් තියෙනවා ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවා සහ lq.lk app එක අපි ගත්තාන් පස්සේ මේ වෙද්දී App Store එකේ number 1 app එක ස්පෝර්ට්ස් section එකේ number 1 app එකට ඇවිල්ලා තියෙනවා. මොකද ඊ ගැන හිතන්නේ? ගොඩක් සතුටුයි. අතන මම හිතන්නේ අපේ අය මේ අපේ අය අපේ දැන් ඉන්න ටීම් එකත් ඒ වගේම ඉස්සරහේ ටීම් එකත් ගොඩක් කොලැබොරේට් කරලා වැඩ කරා ඒ කාලේ ඉඳන්ම. ඒ කියන්නේ දැන් අපි වුණත් 2010 අයින් වුණත් අපේ අය ඇවිල්ලා උදව් කරා. මම හිතන්නේ এডুকেෂන් පැත්තෙන් ගොඩක් ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. ඉගෙනගෙන අලුත් දේවල් කරගෙන. ඒක නිසා ගොඩක් සතුටුයි අතන මේ ගැන. අනිවාර්යයෙන්ම. ඒ අතර වාරෙම මම හිතන්නේ අපි මතක් කරන්න ඕන ආයුබෝ app එක මම හිතන්නේ මන් ඉවරදී. ඒ app එක ගැන මොකක්ද අයියේ? මොකක්ද ඒකේ විශේෂත්වය? ඒක මහින්ද විද්‍යාලීය වෙබ් කණ්ඩායමේම ආදි ශිෂ්‍යයන් කිහිප දෙනෙකුගේ ප්‍රධානත්වයෙන් සිදුවන app එකක්. මොකක්ද අයියේ කියන්නේ? ආයුබෝ කියන්නේ අපි try out කරන්න දෙයක් කරපු දෙයක්. ඇත්තටම අපේම ප්‍රශ්න වගේක් තිබිලා තමයි අපි ඒක පටන් ගත්තේ. මොකද අපි දැන් ඔය දෙමාපියන්ට ගොඩක් chronic conditions තියෙනවනේ. කියන්නේ මොනවද blood pressure නැත්නම් දියවැඩිය ඔය වගේ තියෙනවනේ. එතකොට ඒගොල්ලා reports ගත්තාට පස්සේ ගොඩක් වෙලාවට ඒගොල්ලන්ට තේරෙන්නේ නැහැ සමහර වෙලාවට. එතකොට ડોක්ටර්ස්ට කතා කරනවා. අනිත් එක reports ගත්තත් දැන් අපේ තාත්තා ගාව for example මේ අවුරුදු 4ක විතර reports තියෙනවා. සමහර අය ගාව reports නැහැ. එතකොට ඊළඟ තැනට ගියාට පස්සේ මොකද්ද වෙන්නේ කියලා දන්නේ නැහැ. so එතකොට අපි app එක හැදුවේ අර එකක් report එකක් හම්බුනාට පස්සේ ඒක මොන වගේද කියලා දැනගන්න මුල් idea එකක් ගන්න. මොකද ඒක ડોක්ටර් කෙනෙකුත් verify කරනවා. එතකොට එතනින් අර ડોක්ටර් කෙනෙක්ම කියපු ඉන්සයිට් එකක් හම්බ වෙනවා. ඒකත් එක්කම අවුරුදු ගාණක් තිස්සේ කොහොමද අපේ ඔය හිතන්න බ්ලඩ් ප්‍රෙෂර් කියලා ඒක කොහොමද වෙනස් වෙන්නේ කියන එක අපිට බලා ගන්න පුළුවන්. සෝ එහෙම දෙයක් කරන්න තමයි අපි ලංකාවට මුලින්ම දාලා තියෙන්නේ. ඔය අතර වාරෙම අපි තරඟ තොරතුරු ගැන කතා කරන්න ඕන. මේ වෙන විට ලකුණු 8ක සංඛ්‍යාවක් මහින්ද විද්‍යාලයට රැස් කර ගැනීමට හැකියාව ලැබෙනවා. එක කඩුල්ලක් අවසානයේදී මේ වෙද්දී පන්දුවට පහර දෙන්නේ දුල්සිත්. පන්දුව අනිත් කාණ්ඩයේ සිටිනවා රන්දුල. පන්දුවට පහර දීමට දුල්සිත් කැඳවා තිබෙනවා. මේ වෙද්දී දුල්සිත් ලකුණු 2යි රන්දුල ලකුණු 5යි. මහින්ද විද්‍යාලයේ සමස්ත ලකුණු සංඛ්‍යාව ලකුණු 8යි. අයි අතර වාරෙම මේ සරලවම කියනවා නම් මේ ආයිබෝ කියන app එක සෞඛ්‍ය ප්‍රවර්ධනය. මම කියන්නේ නිවැරදි සෞඛ්‍ය රටාවන් මිනිස්සුන්ට කියා දීම සඳහා ඔවුන්ගේ පහසුව සඳහා නිර්මාණය වෙච්ච app එකක්. එතකොට ඒක පසුපස සිටින කණ්ඩායම මම හිතන්නේ මම නිවැරදි කණ්ඩායම ආශිෂ්‍යන් කිහිප දෙනෙකුගේ වෙබ් එකේ ඔව් එවැනි වූ නිර්මාණ බිහිවීමට විද්‍යාලීය වෙබ් කණ්ඩායමේ සමාජිකයෙකු වීම ඔබට මොන වගේ අපි කියන්නේ බෑක්බෝන් එකක් වුණා කියලා මොන වගේ ශක්තියක් වුණාද අයියට? එතනින් තමයි අතරම ගොඩක් දේවල් පටන් ගත්තේ. ඒ කියන්නේ මේ මම ඒ කියන්නේ IT පැත්තටත් ලොකු මේකක් තිබ්බ කෙනෙක් නෙමෙයි 8 වසර වගේ වෙනකන්. ඊට පස්සේ ආවට පස්සේ පරණගමසල තමයි වෙබ් ටීම් එකේ හිටියේ. අපේ උඩින් අයියලා ටික හිටියා. ඒකත් එක්ක අර ගොඩක් ඉවෙන්ට්ස් කරා. අපි ඊට පස්සේ ක්විස් කම්පිටිෂන්ස් වලට සහභාගී වුණා. ඒවත් එක්ක තමයි බෑක්බෝන් එක හම්බුනේ and අර ඒ මේ වගේ දේවල් කරන්න ඕන කියන ඇම්ම කියන්නේ ඒ කාලේ වෙබ් ටීම් එකෙන් තමයි. ඒ කියන්නේ එතන තමයි තනිකර හැමදේම බෑක්බෝන් එක තියෙන්නේ. ඔබ හිතන්නේ ඒ විදිහේ තවත් සුවිශේෂී
පුරවැසියන් රටට අවශ්‍ය පුරවැසියන් බිහි කරන පාසලක් තමයි මහින්ද විද්‍යාලය නිතරම වාගේ. ඉතින් ඒ ආකාරයෙන් අපිත් එක්ක අදහස් ප්‍රකාශ කරගත්තේ පසින්දු විතානක 2007 මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායමේ ලේකම්. ඉතින් අයියේ ඔබතුමාට බෙහෙවින්වත් ස්තුතියි අපිත් එක්ක මේ ආකාරයෙන් එකතු වුණාට. එසේනම් නැවතත් සම්බන්ධතාවය වෙබ් කණ්ඩායමේ ප්‍රධාන පාලක මැදිරියට. Hot and spicy රසද ක්‍රීම කොත්තු මී කනකොට පපරේ බීට් එකන නැට වෙයි සෙට් එක තාලට ගස්සලා බවුන්ඩරි උඩින් කප් එක උස්සමුද ඉතින් චියර් අප් කරමු හදවතින් ක්‍රීම කොත්තු මී big match fun ක්‍රීම කොත්තු මී තියනකම් මහින්ද විද්‍යාලය දෙවනි ඉනිම ක්‍රීඩා කරන්නේ දැන් පස්වන පන්දු වාරය ක්‍රියාත්මක වන්නේ මලිත් පන්දු යවන ක්‍රීඩකයා ඔහුගේ තුන්වන පන්දු වාරය එක් කඩුල්ලක් ලබා ගත්තා මලිත් රන්දුල මාබර්ණ සහ දුල්සිත් ක්‍රීඩා පිටියේ ක්‍රීඩා කරන්නේ. වර ඉක්මන් ලකුණක් කරා පිටිකරුවා අනිත ඉක්මනින් ඉන්න දිව යනවා. රන්දුල මාබර්ණ ඔහුගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 5යි දැන්. දුල්සිත් දර්ශන ලකුණු 3ක් ලබාගෙන රන්දුල ලකුණු 6යි. මාත් සමග සිටිනවා මහින්ද විද්‍යාලයේ නැගීන ආධුනික විස්තර විචාරකයෙක් කේශව අයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. සුබ සන්ධ්‍යාවක්. 120 වන ගාලු ආදරවන්තයින්ගේ සටනේ ඉතින් 3 වන දිනය තමයි අද මේ පැවැත්වෙන්නේ. දෙදිනක් පුරාවට තමයි මෙතෙක් මේ තරගාවලිය පැවැත්වුණේ. ඉතින් මෙවර 120 වන ගාලු ආදරවන්තයින්ගේ සටනේ විශේෂත්වය තමයි තෙදින ක්‍රිකට් තරගයක් ලෙස පැවැත්වෙන්නේ. ඉතින් ප්‍රථම ඉදීම මහින්ද විද්‍යාලයේ ලකුණු 217යි. ඉන්පසු පිළිතුරු ඉනිම රිච්මන්ඩ් කණ්ඩායම ලකුණු 227ක් ලබා ඉනිම අත්හිටවනු ලැබුවා. දැන් මහින්දයන් ලකුණු 10ක් පිටුපසින් තමයි ඉනිම ආරම්භ කරේ. දැන් ලකුණු 10ක් ලබාගෙන සිටිනවා මහින්දයන් දෙවනි ඉනිම සඳහා එක් කඩුල්ලක් දැවි. කඩුල ලෙස දැවි ගියා අපේ තෙවිඳු. ඔහු ඉතාමත් ප්‍රහාරාත්මක පිටිකරුවෙක් මහින්දයන් සතුව සිටි. ඔහු දැන් රිච්මන්ඩ් කණ්ඩායම කැඳවා තිබෙනවා යූරි කොත්තිගොඩ. ඔහු තමයි මහින්දේ කණ්ඩායමේ පළමු ඉනිමේදී ප්‍රථම කඩුල දවා ගැනීමට සමත් වුණේ. සෑහෙන අත්දැකීම් තිබෙන ක්‍රීඩකයෙක් යූරි කොත්තිගොඩ. ඔහුට හැකියාව ලැබුණා පෙරවාසයේදී ශ්‍රී ලංකා අවුරුදු 19 පාල සංචිතයට එකතු වන්නට යූරි කොත්තිගොඩට වම්බතින් දගපන්දු යවන්න. නමුත් මේ වසරේදී තරම් දස්කම් දැක්වීමේ හැකියාවක් ලැබුණේ නැහැ. බලාපොරොත්තු වුණු දස්කම් යූරි කොත්තිගොඩ සෑහෙන උස ක්‍රීඩකයෙක් වම්බතින් ඕතොඩොක්ස් පන්දු යවන්න. ඔහු වෙනුවෙන් එක්ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. ඒ වගේම සිලි පොයින්ට් කලාපයට ක්‍රීඩකයෙක් හැදවනවා. රන්දුල බාබරණ තමයි පිටිකරණාන්තයේ රැඳී සිටින්නේ. මෙන්න යූරි කොත්තිගොඩ. ඔව් එවර වේගවත් එක් ලකුණක් කරා පිටිකරණු දෙදෙනා පැති හොමාරු කරගන්නවා. එවර ඉතාමත් හොඳ පන්දු රැකීමක්. ලකුණ රන්දුල මාබරණට තරමක් වෙනස් නමක් ලස්සන නමක් රන්දුල මාබරණ නිකන් හරිම වෙනස් නමක් මා අසා ඇති නම් අතර තරමක් වෙනස් නමක් හරි ලස්සනයි ඒ නම. ඉතාම දක්ෂ හුරු වූ ක්‍රීඩකයෙක් වමත් පිටිකරුවෙක් රන්දුල මාබරණ. මහින්දිය කණ්ඩායමේ කඩළු රකින්නා ලෙස ඔව් ක්‍රීඩා කරන්නේ ඔහු. සෑහෙන වෙහෙසටපත් වී ඇති සම්පූර්ණයෙන්ම කඩළු රැකීමේ කාර්යය ඔහු සෑහෙන දිනයක් මුළුල්ලේ නිරත වුණා. ඊයේ දවල් යාමේ දවල් කාලේ සිට අද දිනේ එක දිගට කඩළු රැක්කා ඔහු. ඔව් එවර ඉල්ලීමක් කරනවා. නමුත් වෙනිසරු නිහඬයි. කඩළු රකින්න කාර්යය තරම් පහසු කාර්යයක් නොවේ. රන්දුල මාබරණ සිදු කරන්නේ පිටිකරණයේ තියදෙනවා. ඒ වගේම කඩළු රැකීමේදී පාවරණ ඔහු පැලඳ සිට තමයි මේ කාර්යය සිදු කරන්න ඕනේ. ඔව් සම්පූර්ණයෙන්ම එහෙම බැලුවොත් එහෙම දින 3ම ඔව් සෑහෙන වේලාවක් මේ පාවරණ පැලඳගෙන සිට තිබෙනවා. backward point extra cover සහ mid off ක්‍රීඩකයෙක් රඳවා තිනවා ඉදිරියේ. ඒ වගේම ඩීප් කව කලාපයේ ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. හතර සීම වාසන්නේ එක් ලකුණක් ලබා ගන්නවා. ඉතා ඉක්මනින් දිව යමින්
ලකුණු ලැබෙන්නේ දුල්සිත් ඔහුගේ 4 වන ලකුණ. දුල්සිත් දර්ශන අපි හොඳම ආකාරයෙන්ම දන්නවා ඊටමත් හොඳින් පිතිකරණයේ යෙදෙන ක්‍රීඩකයෙක්. ඔහු ශතක 2ක් සහ අර්ධ ශතක 3ක් ලබා ගැනීමට හැකි වූ ක්‍රීඩකයෙක්. ඔව් ලකුණු 500 සීමාව ඉක්මවා ගියා මේ වසරේදී නේ. ඔයි තමයි සෙමෙන් තමයි පිතිකරණයේ යෙදෙන්නේ සාමාන්‍යයෙන් ඔය ඉවසීමෙන් ලකුණු අතරට එන ක්‍රීඩකයෙක්. එවර පසුපස පාදේනේ ක්‍රීඩා කරන්නේ. ඊටමත් හොඳ පන්දුව යූරි කොත්තිගොඩ. වමතින් දඟ පන්දු යවන්නා. උදෑසන තරමක් කාලගුණේ යම් සිසිලසක් තිබුණා. ඒ තරම් හොදින් හිරස් පතිදුන්නේ නැහැ. නමුත් දැන් තත්ත්වය සම්පූර්ණ වෙනස්. සෑහෙන දීප්තිමත් අහසක් තිබෙන්නේ. දැන් හිරස් පතිත වෙනවා ගාල්ලු ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේ අතර වාරදී ෆුල් ටොස් පන්දුව යොමු කරනවා ස්කාලෙක් කලාපයට. ඩීප් ස්කාලෙක් කලාපයෙන් පන්දු රැගගන්නදී ලකුණක් ලැබෙනවා පිතිකරුවන්ට. එය රන්දුල මාබර්ණගේ 7 වන ලකුණ. ඔය ඊටමත් හොඳ ස්වීප් පහරක් ඉවර ෆුල් ටොස් පන්දුවට. රන්දුල මාබර්ණ සමගින් දුල්සිත් දර්ශන තමයි පිටියෙන් දැන් පිතිකරණයේ යෙදෙන්නේ. පන්දු අර 5යි පන්දු 5ක්. දැන් අවසාන පන්දුව යූරි කොත්තිගොඩ හට ඉදිරියව තිබෙන්නේ. මෙන්න අවසාන පන්දුව. ඔව් එවර පන්දුව නිදැල්ල යාමට හරිනවා. එයත් සමගින් පන්දු අර 6ක් අවසන් වෙනවා. ලකුණු 13යි එක් කඩුල්ලක් දැවි. දවසකට දැනන්න එකපාරක් ගන්න Gold Dio Spray. Just a little bit of the ball really well here watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. ලකුණු 13යි කඩුල්ලකට. ඔවුන් දෙවන ඉනිමට ක්‍රීඩා කරන්නේ තරම් පීඩනයක් නැහැ පිතිකරුවන්ට. අද දිනේ ඔවුන් සම්පූර්ණයෙන්ම දන්නවා ඔවුන් තරමක් හෙමින් සීරුවට පන්දුර පහර දෙන්නේ. ජයපරාජයෙන් තොරව තරගය අවසන් කරන්නට තමයි ඔවුන්ගේ උත්සාහය. අද ඉතා අගනා සමඳතාවයක් පැවැත්වුවා 9 වන කඩුල්ල වෙනුවෙන්. ඔව් ඊටමත් හොඳ සමදතාවයක් තමයි සමතාව ලකුණු 111කට තමයි කඩලු 8ක් දැවිලා තිබෙන්නේ රිච්මන්ඩ් කණ්ඩායමේ. ඊටමත් හොඳ සමදතාවක් ගොඩ නගමින් ඔවුන් 227ක් දක්වා ලකුණු පූර්ව ඉහළ නැංවීමට සමත් වුණා. අගය කර යුතු පිතිකරණයක් ඉවර රිච්මන්ඩ් කණ්ඩායමේ 9 වෙනි කඩුල්ලට එක් කර ලකුණු. පැහැදිලිවම ඔවුන් පළවෙනි ජයග්‍රහණය වෙනුවෙන් ක්‍රීඩා කරපු ඉනිමක් ක්‍රීඩා කළේ. මෙන්න අලංකාර ක්‍රීඩා පිටිය ගාල්ල ජාත්‍යන්තර ක්‍රීඩාංගණය. තරමක් ඉහළින් පන්දු ඇදී යන්නේ බලමු වයිට් පන්දුවක්. ඔව් වයිට් පන්දුවක් ලෙසින් සටහන් කරනවා. හිසට ඉහළින් බවුන්ස් පන්දු යොමු කරන්නේ මලිත් විසින්. වයිට් පන්දුවක් ඉතා හොඳ ඉරියව්වක් සහිත වේග පන්දු යවන්නේ මලිත් සෑහෙන වේගෙන් ඉතා හොඳ රිද්මයකින් දිවෙන ආකාරය දක්වන්න ලැබෙනවා. වේග පන්දු යවන්නේ සතු ශරීර ලක්ෂණ සතුව තිබෙනවා. ඉතා හොඳ රිද්මයක්, හොඳ ආරම්භයක් සහ හොඳ පිනුමක් තිබෙන අවසන් අවස්ථාවේදී අපි කියනවා හොඳින් ලෑන්ඩ් කරනවා ඔහු පන්දු යන අවස්ථාවේදී ඩිලිවරි ස්ට්‍රයිඩ් එක ඉතාම හොඳින් තියෙනවා. වගේ පන්දු මුදා හැරීමත් ඉතාම හොඳින් සිදු කරනවා. වේග පන්දු යනට අවශ්‍ය කරන සියලු ලක්ෂණ ඔහු සතුව තිබෙනවා. අනාගතයේදී හොඳ වේග පන්දු යන්නෙක් බව නම් දක්නට ලැබෙන ඔහුගේ ඉරියව් තුලින්. ඔව් එවර ඉදිරි පාදේනුයි පහර එල්ල කරන්නේ. එක් ලකුණක් කරා පිතිකරුවන් දෙදෙනා පැති හොමාරු කර ගන්නවා. මලිත් සිල්වා ප්‍රථම ඉනිමේදීද කෙටි පන්දු තමයි වැඩි වශයෙන් යොදාගත්තේ ක්‍රීඩකයන් හසු කර ගැනීමට පිතිකරුවන්ට. කේෂව දැන් අපි මේ තරගයත් සමගින් එතනින් එහාට ගියොත් මා දැනගන්න කැමති ඔබ ඇතුළු කණ්ඩායම සෑහෙන පරිශ්‍රමයක් දරනවා මේ සජීවීකරණය කරන්නට. ඔබගේ නිෂ්පාදන කණ්ඩායම කොහොමද මේ කටයුත්ත සංවිධානය වන්නේ? මේක ආච් 92 කණ්ඩායම විසින් තමයි මේකට සම්පූර්ණ නිෂ්පාදන දායකත්වය ලබා දෙන්නේ. ඉතින් අපි
ජනමාධ්‍යයනොත් අපේ සහය ලබා දෙනවා. ඉතින් ගුරු බවතුන්ගේ සහාය මේකෙදී අපි විශේෂයෙන් සඳහන් කරන්න ඕන. ඒගොල්ලෝ තමයි අපිට ලොකු ශක්තියක් වෙන්නේ මේ තිරය පිටුපසින්දගෙන. ලකුණු ලැබෙනවා පිතිකරුවන්ට ලකුණු එකක් පහසුවෙන් ලැබෙනවා ලකුණු දෙක කරා උත්සාහ ගත්තා. දුල්සිත් නමුත් හරවා යොමු කරනවා රන්දුල විසින් අනිත් අන්තයට. සැහෙන මූල්‍ය පිරිවැයක් දැරිය යුතුයි මෙවැනි කටයුතුවක් කරන්නට. ඒ තරම් ලෙහෙසි පහසු නෑ. දින 3ක් මුළුල්ලේ සම්පූර්ණයෙන්ම සජීවීකරණය කරන්නට පන්දුවෙන් පන්දුව ඔබ ඇතුළු කණ්ඩායම ඒ සඳහා ඉතා විශාල පිරිවැයක් දරනවා. කොහොමද මේ පිරිවැය සොයාගන්නේ? කණ්ඩායමක් ලෙසින්ද කොහොමද විද්‍යාලයෙන් ලැබෙන සහයෝගය? ඔව් ඒකට විද්‍යාලීය ආදි ශිෂ්‍ය සංගමයෙන්ුත් අපිට ලොකු උදව්වක් ලැබෙනවා. ඉතින් විද්‍යාලයෙන් තමයි අපිට මේ හැම දෙයකටම ලොකු සහාය ලැබෙන්නේ. ඒ අතර වාරේ එක් ලකුණක් කරා පිටිකරුන් දෙදෙනා පැති හොමාරු කර ගන්නවා. සෑහෙන සෙමින් තරගය ක්‍රියාත්මක වන්නේ. ඔවුන් පැහැදිලිවම ජයපරාජයෙන් තොරව මේ මහතරගය නිම කරගෙන මේ අදිටනින් ක්‍රීඩා කරන්නේ. ඒ සඳහාත් ක්‍රීඩා පිටියේ සිටින ප්‍රේක්ෂකයනුත් එතරම් උද්‍යෝගයකින් තරගය නරඹන ආකාරය දක්වන්න ලැබෙන්නේ නැහැ. සෑහෙන මරණ ස්වභාවයක් මන්දගාමී ස්වභාවයක් ක්‍රීඩා පිටියේ දක්වන්න ලැබෙන්නේ. ඔව් මලිත් සිල්වා දැන් පන්දු වාර 3ක් නිම කර අවසන් දැන් 4 වන පන්දු වාරය ඔහු යොමු කරන්නේ. ඒ ඇල්මරුණු ස්වභාවයට විශේෂයෙන් බලපෑවේ කණ්ඩායම් දෙකේම ඔවුන් තරමක් ඍණාත්මක පන්දුවට පහර දීම. අදිනේදී පැහැදිලිව දක්වන්න ලැබුණා. සෑහෙන පන්දු සංඛ්‍යාවක් ලකුණු ලබා නොගත් පන්දු ලෙසින් සඳහන් කරන්න පුළුවන් පළමු ඉනිම් දෙක තුලදීම කණ්ඩායම් දෙකේ. ඔව් මහින්දේ කණ්ඩායම ලකුණු 217යි ප්‍රථම ඉනිමට ලබා ගත්තේ. රිච්මන්ඩ් කණ්ඩායම ඉතාමත් සෙමෙන් තමයි තමන්ගේ ඉනිම ගොඩ නැගුවේ. ලකුණු 227ක් ලබා ගැනීමට පන්දු වාර 100කට අධික ප්‍රමාණයක් වුන් වැය කරා. ඉතාමත් මන්දගාමී ලකුණු ලබා ගැනීමක් තමයි වුන් ලකුණු ලබා ගත්තේ. තවත් එක් පන්දුවක් ඉතිරිව තිබෙනවා 7 වන පන්දු වාරයේ. Galaxy by Gold game on කරන සුවඳක්.
Life is too short to miss out on pizza this cheesy. Cheesy enough, a cheesy volcano awaits you. Revel in cheesy lava. Top up your cheese and dip please. Domino's Cheesylicious Festival. No one can get this cheesy. Just a little bit of පාදුවට ඉහලින් පාර ස්ථානගත කිරීම on the Papare on Dialog TV ශ්‍රී ලංකාවේ අංක එකේ ක්‍රීඩා නාලිකාව ThePapare. විද්‍යාව ඩෙනිස් ෂෙට්ටිආරච්චි සත්‍යගාල්‍ය විද්‍යා විෂය ගාලුපුර විශ්වාසය ඩෙනිස් ෂෙට්ටිආරච්චි විමසීම් 0.79 788 962. Auto Expert, your total automobile service provider. From repairs to maintenance, we do it all. Plus, we offer all brands of tires to keep you rolling. Auto Expert, driven by excellence. Selex Computers, Sri Lankavi Pariganaka Mahagitara.
test. ඔබ නැවතත් 120 වන මහින්ද රිච්මන්ඩ් ආදරවන්තින්ගේ ස්ථානයේ මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායම ගෙනෙන සුවිශේෂී සජීවී විකාශයත් සමගින් දැන් අපිට එකතුලා ඉන්නවා මහින්ද විද්‍යාලයේ ආදේශිෂ්ඨ සංගමයේ කරු ලේකම්තුමා සම්පත් දේශාන් රත්නායක මහත්මයා. මහින්ද විද්‍යාලයේ ආදේශ සංගමයේ මේ ආදරවන්තින්ගේ සරණ සඳහා සුවිශේෂී දායකත්වයක් සපයන. මොකද මෙවර මහින්ද විද්‍යාලයේ තමයි ප්‍රධාන ලෙස කටයුතු කරන්නේ මේ මහින්ද රිච්මන්ඩ් ආදරවන්තින්ගේ සරණේ. අපි ගැන කතා කරමු සර්. ඇත්තටම ස්තුතියි මේ අවස්ථාවට සම්බන්ධ කිරීම සම්බන්ධයෙන්. විද්‍යාල ආදීශ සංගමය මෙවර මහා ක්‍රිකට් තරගය වෙනුවෙන් සෑම වසරක මෙන්ම මම හිතන දැවැන්ත දායකත්වයක් ලබා දෙනවා. ඉතින් මේකට මේ විද්‍යාලය දෙක සංවිධානය කරන මෙම වැඩසටහන මම හිතන්නේ ආදීශ සංගම් තමයි මේක ලස්සන කරන්නේ, කලෙලි කරන්නේ. ඉතින් ආදීශ සංගමේ විධායක කමිටුව ඒකට මම හිතන දැනට මාස 2ක විතර වෙලේ ඉඳලා විශාල වෙහෙස මහන්සියක් දරලා මම හිතන්නේ මේ මහා ක්‍රිකට් තරගය සුන්දර කරන්න, ලස්සන කරන්න, ඒ වගේම දේශීය වශයෙන් විදේශීය වශයෙන් පැමිණෙන සියලු මාධ්‍යශීලීන්ට විනෝදාස්වාදය සහ ඔවුන්ට අවශ්‍ය පහසුකම් සියල්ල සපයන ආදීශ සංගමය කටයුතු කරලා තිබෙනවා. ඒ වගේම මේ මොහොත වෙනට තරගය සවස් තේපානේ සඳහන් අන්ත කරලා තිනවා. දැනට තරගය පිළිබඳව ඔබතුමාගේ අදහස මොන වගේ අදහසක්ද? ඇත්තටම මේ තරගය තෙදින තරගයක් ඇට පැවැත්වෙන පළවෙනි තරගය ආදරවන්තයින්ගේ මහා ක්‍රිකට් තරගය. ඉතින් ඇත්තටම ජය පෙරදුම මම හිතන්නේ විශේෂයෙන්ම දරුවන්ට ඔවුන්ගේ අත්දැකීම ලබා ගත යුතුයි. ජයග්‍රහණය මොකද්ද, පරාජයද මොකද ලැබෙන ඒ තමන්ට ලැබෙන දැනෙන දේ මොකද්ද, ජයග්‍රහණයද ලැබෙන්නේ මොකද්ද කියන එක සම්බන්ධයෙන් ඇත්තටම අපි බලාපොරොත්තු වෙනවා මේ තරගයේ ජයග්‍රහණයක් කිසියම් වූ කණ්ඩායමකට ලබා ගන්න පුළුවන් වෙයි කියලා. නමුත් දැන් තියෙන තත්ත්වයට එක්ක ඇත්තටම ඒක තරමක් අවිනිශ්චිතභාවයක් තියෙන. නමුත් ක්‍රිකට් ක්‍රීඩාව කියලා කියන්නේ ඉතාම අවිනිශ්චිත ක්‍රීඩාවක්. කොමුණත් අද දවසේදී කාලගුණ තත්ත්වය මේ වෙනකොට නම් ඉතා හොඳ තත්ත්වයක පසු වෙනවා. පහුගිය දවස් දෙකේදී ඇත්තටම අපිට පළවෙනි දවසේ පන්දු වාර 18කුත් දෙවෙනි දවසේදී පන්දු වාර 17කුත් අහිමි වුණා මේ තරගයේ. පන්දු වාර 270ක තරගයක් දින පුරාවටම. ඉතින් අද දවසේදී ඇත්තටම හොඳ කාලගුණ තත්ත්වයක් තියෙන හන්ද මම හිතන අවසාන මොහොත වෙනකම් ශ්‍රී ලංකාවට පුළුවන් වෙයි. කොමුණත් මම හිතන්නේ දෙවිදුහල් වලම හොඳ තෙදින තරගයකට සූදානම් වෙලා ඉන්න විත්‍යක් තමයි අපිට මේ ක්‍රීඩා කරපු ආකාරයෙන් අපිට පෙනී ගියේ. ඒ වගේම අද මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටනේ අවසාන දිනය ඉවර වුණාට පස්සේ මහින්ද විද්‍යාලයේ පාර්ශ්වයේ සුවිශේෂී සිදුවීම් දෙකක් සිදු වෙනවා. අපි ඒක ගැනත් කතා කරමු සර්. ඇත්තටම ක්‍රිකට් ක්‍රීඩාව හා ආදීශ සංගමය කියලා කියන්නේ මුගක් වෙලාවට එකට බැඳිච්ච කාරණයක්. ආදීශයෙන් බොහෝ වෙලාවට මේ මහා ක්‍රිකට් තරගයත් එක්ක ලෝකේ කොහේ හිටියත්, ලංකාවේ කොහේ හිටියත් මේ දවස්වල ගාල්ලට පැමිණෙනවා. වෙනත් ක්‍රීඩා වලට නොදක්වන දායකත්වයක්, උනන්දුවක් මේ මහා ක්‍රිකට් තරගයත් එක්ක තිබෙනවා. ඒකට හේතුවක් තමයි මේ මහා ක්‍රිකට් තරගයේ ඉතිහාසගත ක්‍රිකට් තරගයක් 1905 වසරේ ඉඳන් මේ දක්වා ඇදීගෙන එන මේ 120 වෙනි මහා ක්‍රිකට් තරගය. ඉතින් මේ ක්‍රිකට් තරගයත් එක්ක ආදී සංගම් වල විශේෂයෙන්ම රිච්මන්ඩ් විද්‍යාලයෙන් වගේම මහින්ද විද්‍යාලයේ සුවිශේෂී ක්‍රියාකාරකම් සංවිධානය වෙන සියලුම ක්‍රියාකාරකම් මේ කාල සීමාවේ. ඉතින් අද දවසේ අද රාත්‍රිය අප්‍රේල් මාස 5 වෙනිදා මහින්දියන්ටම සුවිශේෂී වූ මහින්දකම තමන්ගේ පාසල් කාලය තුල තමන් ගත කරපු විදිය, තමන්ගේ යාළු මිත්‍රයෝ අඳුනගෙන දැන අඳුනගෙන සතුරු වෙලා විනෝද වෙලා යන්න අවස්ථාවක් අපි ආදී සංගමය උදා කරලා දීලා තියෙනවා. ඒ තමයි මහින්ද රාත්‍රිය. ඉතින් මහින්ද රාත්‍රියේ මෙවර ඉතාම සුවිශේෂී ස්ථානයක පැවැත්වෙන්නේ සියලු පහසුකම් වලින් සමන්විත තරුපන්ති හෝටලයක රැඩිසන් බ්ලූ හෝටලේ පැවැත්වෙන්නේ අද රාත්‍රිය 7ට. ඉතින් මම සියලු ආදී ශිෂ්‍යයන්ට ආරාධනා කරනවා ඒකට පැමිණෙන්න කියලා. මොකද මේ සියලු දේවල් වලින්ම මේවෙන් ලැබෙන සියලු ආදායම් විද්‍යාලයේ ක්‍රීඩාව, අධ්‍යාපන සංවර්ධනය, එහෙම නැත්නම් භෞතික සම්පත් සංවර්ධනය වගේ විවිධ කටයුතු වලට අපි යොදවන්නේ. ඒ වගේම තමයි හෙට දවසේදී ආදීශ සංගමයේ 115 වෙනි සංවත්සරික මහසභා රැස්වීම පැවැත්වෙනවා. 1910 ඔක්තෝබර් මාසේ 9 වෙනිදා ආරම්භ කරපු මහින්ද විද්‍යාලය ආදීශ සංගමය 115 වෙනි වසරකට පාදබල තියෙන මේ වසර වෙනකොට. ඉතින් සියවසරක අධික කාලයක් තිස්සේ
ආදීශයන්ගේ කැපවීමෙන් ඔවුන්ගේ දායකත්වයෙන් ඔවුන්ගේ ධන පරිත්‍යාගයෙන් මේ විද්‍යාලය සහ ආදි සංගම ඉදිරියට ඇදගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි වර්තමානයේ ආදි සංගමේ විධායක කමිටුව හැටියට එහි 115 වන සංවත්සරික මහා සභා රැස්වීමයි හෙට දවසේදී එම නැත්නම් අප්‍රේල් මාසේ 6 වෙනිදා පෙරවරු 9ට විද්‍යාලයේ පූජනීය ඕල්කට් ශාලාවේදී පැවැත්වීමට නියමිතයි. ඒකටත් සියලුම ආදීශයන්ට ආරාධනා කරන දිවා භෝජන සංග්‍රහයත් ආදි සංගමයේ විසින් සංවිධානය කරලා තිබෙනවා. ඉතින් මහා සභා රැස්වීමට ඇවිල්ලා ආදි සංගමේ වර්ෂයක් පුරාවටම වෙච්ච කරපු දේවල් මොනවද කියන එක සම්බන්ධයෙන් ඔබ දැන හඳුනගෙන ඒවයි දැක බලාගෙන ඒව සම්බන්ධයෙන් සාකච්ඡා කරලා එමන් නැත්නම් ඔබට ඔබේ අතීත ආවර්ජන මතක් කරමින් විද්‍යාලය පුරා සැරිසරලා කතා බහ කරලා යන්න පුළුවන්. ඒ වගේම තමයි හෙට විශේෂ අවස්ථා තුනක් අපේ ආදි සංගම මහා සභා රැස්වීමේදී ඉටු වෙනවා. ඒ තමයි විශේෂයෙන්ම හැම වසරකම මිහිඳු පුත්‍ර සම්මානයෙන් පිදුම් ලබන ආදීශයෝ දෙදෙනෙකුට අපි හෙට දවසේදී ඒ සඳහා තෝරාපත් කරගෙන තිබෙනවා නම් කරගෙන තිබෙනවා දෙදෙනෙක්. ඒ තමයි රත්මලාන පරමධම්ම චේතිය පරිවෙනාධිපති එහි අධ්‍යක්ෂක මායිටිපේ විමලසාර ගරු ස්වාමින් වහන්සේ එම ස්වාමින් වහන්සේත් ආදි මහින්දියෙක්. ඒ වගේම තමයි දිවයිනේ සුප්‍රසිද්ධ මුද්දර ශිල්පියෙක් වෙන කටයුතු කරන මුද්දර 100කටත් වඩා සංඛ්‍යාවක් සමරු මුද්දර ලංකාව පුරාම පාසල්වල විවිධ විධායතනවල රාජ්‍ය උත්සවවල නිර්මාණය කරපු සනත් රෝහණ වික්‍රමසිංහ මහත්මයා. ඉතින් මේ කටයුතු දෙකත් එක්කම විද්‍යාලයේ හිටපු විදුහල්පති කෙනෙක් වන ගුණතිලක විදුහල්පතිතුමා පිළිබඳව එතුමා ජීවතුන් අතර නොසිටියත් එතුමාගේ ආදරණීය පුතා සහ ඒ පවුලේ අය ගෙන්නලා ගුණතිලක අනුස්මරණ දේශනයක් සහ වැඩසටහනක් ආදී සංගමයේ මහා සභාව රැස්වීමේදී අපි කරන්න බලාපොරොත්තු වෙනවා. අනේ විදියට මහින්ද එඩිෂන් ආදරවන්තින්ගේ සටනේ මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායම ගෙනෙන සුවිශේෂී සජීවී විකාශය වෙනුවෙන් අප සමග දහස් පළ කළේ විද්‍යාලයේ ආදේශ සංගමයේ ගරු ලේකම්තුමා සම්පත් දේශාන් රත්නායක මහත්මයා නැවතත් සම්බන්ධතාවය මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායමේ ප්‍රධාන පාලක මැදිරිය වෙත. Buy from Abans this Aurudu season. Gifts worth millions at weekly raffle draws with discounts up to 45% and interest-free plans up to 60 months. Only at Abans showrooms island-wide and buyabans.com. H&B Assurance Supreme Health Unlimited, the best health cover above all. Introducing the Keel's Crest Party Platter for all your party moments. Delicious 4 flavors in one pack. Naimeris for spicy lovers. Cheese and onion for the cheesy fans. Garlic and chicken for everyone to enjoy. Keel's Crest Party Platter, making every bite a celebration. They suggested me to have hearing aid, but I'm a bit reluctant. I'm trying to improve because the doctor said it's due to the wear and tear of the. But if you speak to me loud and clear. Okay, ready? So welcome back to the Galle International Stadium for the final session of this 120th Lovers Quarrel year
in this picturesque Galle International Stadium, we may call it, looking beautiful. It was a bit gloomy. There was a bit of a grey cloud today morning, and as the game has progressed, the weather too has improved really well. It's looking beautiful. Blue skies out there as the two Mahinda batters walk out to the centre for the second innings. They are 18 for 1. We have Mandula and Dositu is out there doing the batting for Mahinda. It has been a long wait for them. Richmond took a lot of time in their first innings to get to that target, but finally making that declaration. The final session is going to be an interesting one, no doubt about it, and there will be, I'm sure, a lot of good cricket that is going to be played between these teams. Joining us this evening for a brief chat is former Richmond captain, former Mahinda captain, beg your pardon, played from 1973 to 79, captained Mahinda in 1976, which Mahinda went on to win that historical big match here at the Galle International Stadium. We'll talk about that as they start off positively. Swept away. Will come back for 2. Will they come back for the 3rd? And it has gone down to the boundary for 4. So good start for Mahinda College straight after the tea break. That's what we want to see. That's what the spectators want to see. Everybody here at the grounds, or you're watching from your comfort of your homes on your phones. What we want to see is a good intent and some positive cricket, especially with all this atmosphere around us. A very good afternoon to you, Mr. Upul Sumitipala. Very good afternoon who to you has too. been a former captain. Thank you first and foremost for joining us. It is how do you see the game going at the moment? Have you been here all 3 days? Have you enjoyed the proceedings? Yes, of course. I generally come from the all boys match onwards, and I will wait till Sunday AGM as well. Thereafter only I will leave to Colombo to be with my family. Generally, I spend a full weekend with the Lovers Quarrel. So how has that? Have you enjoyed the game? 3 days this time for the very first time. So how has it been? Yes, of course, I have enjoyed all. But unfortunately, I missed first day. Generally watch first ball onwards, but this game, first day, I missed first 2 games. It was sad for me, but I generally don't miss those things. So 22 for 1. The game itself, talking about the current situation, it has been a bit slow, isn't it? The batting. I have been, to be frankly, I have been somewhat disappointed because. In particular, in Richmond College that has produced some great cricketers, national captains. They always look to play positive cricket, isn't it? And when it comes to school cricket, they have been an example for other schools. But this year, somewhat, the way they batted in the first innings, to me, personally, I was very disappointed. The thing is, when we were playing in 70s, of course, we had the best sides, and they were on the weaker side, but they was all out to save the game. But we played aggressive game. Somehow they encountered, that's why we won only 2 matches during that period, 76 and 78. But this year, of course, they have identified their strengths and weaknesses, and they have played according to their strengths, because Mahinda had a better performed side. I don't think they had the brilliant players, but they have a well knitted good team. As a result, they had performed, they have delivered lot of results and became Tier A Segment B champions, and they were in full of confidence. But Richmond, though they were played in Segment A, they didn't have that kind of a good season. Not the best season. They have good, brilliant players, but they were not performing well. They identified their strengths and weaknesses. They played according to the strengths from the very first ball onwards. By looking at the field set, they had started with 3rd man, because obviously they know what type of game they will be encountered in next couple of 9 sessions. So they planned out according to that. So 22 for 1 after 8 overs. The game, of course, being a 3-day game.
looking forward, one of these teams would have been really looking forward for a victory for the very first time. Two slips, White Galle as well to the left hand, backward point, extra cover point. Orthodox field on the offside. It's good to see them still attacking, looking for wickets. That's what we need to see. Malit De Silva, he's been a star with the ball for Richmond. Bowled brilliantly in the first innings, bowled his heart out, ran in hard, bowled the bouncer, bowled the short deliveries effectively, and he has had a game on the field with the ball. Quite a very good game. Memories from 1976. You said Richmond had a very strong side, a 2-day encounter. Yeah. When you look back down those years and you look at the game today, yeah, what do you see the differences in the when it comes to the big match? Not only the cricket, but the atmosphere and everything. Atmosphere. How has it moved on? Yeah, atmosphere of course changed time to time. It was some time back, about 10 years ago, it was very tense atmosphere. Even the school boys and the all boys had different attitudes of regarding each other, but it generally changed from last 5 years onwards and up to last year. It had developed to the years that we were playing. It was really Lovers Quarrel. We shared all our thoughts among Richmondites, and even today we have that kind of atmosphere with our past cricketers. So that's now I really appreciate the way the all boys, present boys and the administrators are handling the situation. It's most certainly driving outside the off stump, bit of an outside edge. Randula and those hits. Yes, certainly it has developed over the years. A lot more music, a lot more entertainment. It's quite loud out there as well. And the young and the old both are enjoying it. That is what we want to see. Enjoying these 3 days. It's a historical game. It's a traditional encounter annually. Much look forward to for the city of Galle in general. And everybody plays a huge part in this game. It's coming round the wicket. Another short delivery. Tucking under it very, very early. I think it's rather predictable that he was going to bounce him, Malit. Randula was well prepared. And that has been the tactic by the Richmondites. Do you think that Richmond probably had the opportunity to bet a bit more positively this morning? Once they were out of that danger zone? As I told you, they had a plan. When they were batting, they first played, they had 3 ways of doing this, covering the situation, in my opinion, my assessment. One way is to play safe, that is to get up to 100, 110, bat till second day right throughout, come somewhere close to 217, then they expected, I think, go for a killer in the first session of third day. But that backfired due to brilliant catches. That's, I would say, the first catch running behind and taken, that is out of this world. Because you say half chances will make victories, but that was not a half chance, it was less than quarter chance. Indeed. That was out of this world. That's one of the best catches I have seen in my life. And the second one, of course, a brilliant catch. We have seen so many brilliant catches. That's one of the brilliant catches. That really changed the plan of Richmond College. Richmond College. Yes, that passage of play, isn't it? Yesterday late, just after T4 wickets fell rather quickly in the 90s. Yes. That's reduced their batting ability, reaching at somewhere close to Mahinda total. So that brought them to bat further defensive and look for to make it sure that the match will be played safely. Yes, Richmond College coming in as underdogs, no doubt into this game, the much favoured mind the team, and getting out of that safety zone. 9 overs completed, 22 for 1.
So 22 for 1 into the 10th over, slip and a silly mid-off. Also, to add in to it, I think that in your time also it would have probably 90 overs per day. There's no hard and fast rule, number of overs per hour or something like that. Only thing was, last day, last hour, 20 overs has to be bowled. That's what's mandatory. That is the mandatory overs, yeah. 3 minutes per over, 20 overs. But match played till 5:30 on the second day because to have the prize given before dawn. So, but match started at 10 o'clock. Second day 9:30. First day played till 6 o'clock. Second day, till 6 o'clock. There's no hard and fast rule number of overs. But I recently also went through the scorebook of the year that I played. We had bowled 120 odd overs within the day. There you go. That's what I was coming to. Yeah. So, what was the difference? Because looking at the last 2 days, yes, there was a bit of bad light coming in. Yeah. But the over rates were so slow. First day morning we had 24 overs. Yeah. Yesterday morning only 23 Yes. overs. And 70 odd overs for the entire day in the last 2 days. I thought from both teams. Yes. I thought that it was rather slow, isn't it? And when you lose so many overs, it that's probably right. affects the overall result of the game as that well. of course umpire should intervene and see to it that they maintain at least 15 overs per bowler. Hour, because as far as I can remember, in 1976 we were depending on our 4 fast bowlers. Late DLS De Silva, A.K. Yapa, I. Vimalasiri and B.P. Nilan. All was fast bowlers. But still we had bowled over 120 overs within that period. See, it's a vast difference. I think so much has changed overall. And that is something, yes, certainly the umpires and everybody will have to look at. It has not been a trend only in this game, but following the last few games which we have seen this big match season also, that same thing has continued, where the over rates have been very slow. Yes, it's hot, it's humid, conditions are not easy, injuries come in, there are cramps that can set in, but generally you feel that you at least need probably 85 overs to 90 overs for the day, but unfortunately that hasn't happened. 10 overs done. 23 for 1. Today has been out of the 3 days, today has been the best so far when it comes to the over rates of the bowling. We had the 30 overs in the morning session today, all close to 30 in the afternoon session. So by far there's been a huge difference, and I think probably the coaches also would have spoken to the players and identified that problem as well, and that is what we want to see. So Yuri Kottugoda is going to operate the left arm spinner, is it? He has just finished. Okay, we have the fast bowler from the goal fourth end. 2 slips, a gully point, backward point, mid off. Is going to run in. Change in the field. One of those slip fielders goes off to the offside. The surface itself, you mentioned to me a very interesting fact. 1976 was the first time that turf was used after many years. And then thereafter it has been right throughout probably the turf surface. How was it playing on a turf for the Richmond Mahinda? It was difficult. We didn't have practice wickets. We have just about 4 turf wickets during that time, newly laid. Our first match was Dharmasoka College, Ambalangoda. That was the first turf match for either Richmond or Mahinda. Tell you frankly, there were 31 wickets lost in the first day itself, because we were not used to playing on turf wickets. 31 wickets within that period. But somehow or other we managed, but it was a low scoring game, we managed to win. Before that, I think in 1940s, they had played, Richmond Mahinda had played on turf wicket. I can remember late Mr. Somasri Ambavatta, just a Mr. late Somasri Ambavatta, he has the record of scoring 100 runs and taking 10 wickets in a big match. So he came to the center when just before going to toss, he said, "Puta, this is the wicket that I have performed. You should definitely win this match." So he said that was in 1940s that had happened. So I think we have started playing on turf after 3 decades. That's interesting history there for this Lovers Quarrel.
some great eras, talking some of the better moments of the past, and the surface then would probably have been very different to what we see now, isn't it? Probably a little more lively, a bit more grass. Thing is, those days no covers. When the umpire says wicket is ready to play, whether you like it or not, you have to play. So you have to have the technique to play. You should know how either flat wicket, good wicket, fast wicket, wet wicket. You must adapt your techniques and play. There you go. That is so much so true. You have to be able to adapt to different conditions, different surfaces, different grounds. That's how you get better, and you'll be a much improved cricketer. Another watchfully played defensive shot goes hit. So Mahinda will be, I think they've got an overthrow in between, a bit of a mishap in the field. Mahinda will be very watchful. They'll just take it easy, try to bat out the session. They take it from there. At the moment, conditions of course looking wonderful. It's great to see the blue skies, and it's looking wonderful. The tents have gradually filled up as the day has progressed, especially the old boys segment, and they will be enjoying the game thoroughly. Shifting from 2 days to 3 days, how do you see that? How has it worked in general for cricket and for the two schools? Initially, in my opinion, it could be very negative cricket, because it all depends on whether 3 days or 2 days the trainer's approach. If they train the boys to play positive cricket, it's very good, entertaining, result oriented. But if you train people thinking from the beginning of the season, the big match is coming, we cannot lose, we must play safe, that means it would have been a very dull match for everybody. But now it had changed a little. Mahinda played positively, thinking that they can do something, but I don't think they did all right from the very first ball, because that's the main reason for them to lose two good players to run outs and playing couple of thrash shots too and getting out. Otherwise they were capable of making anything over 275 on this wicket. So we expected them, I personally expect them to get around 280 and then put the pressure on Richmond, but things fell away. They could not get there, and at one stage Richmond 9, they were 8 down for 90 odd, 110 for 8. Then again Mahinda were on top, but that very good partnership has put things beyond them. Mr. Upul, we want to thank you for joining us for that brief discussion. Before conclude, we have the principal of Mahinda College, who will probably have a few words on the Before conclude, I must thank all Mahindians and the Galle people, making me a little known fathers, well known cricketer. That is because of cricket of Mahinda College, Lovers Quarrel, and overall it helped me to become a better person. Thank you very much for that. I am really grateful for the Richmond and Mahinda, everybody. Thank you. We are truly honored to have you. That was the past captain of Mahinda College from 1976. Mr. Upul Sumudipala, who had a chat with us. We have next the principal of Mahinda College, who will be on here. ලකුණු 28යි කඩලු 1යි දෙවැනිම ක්‍රීඩා කරන මහින්ද විද්‍යාලය වෙන දුරුසිත් දර්ශන නොදවේ කඩලේ ක්‍රීඩා කරන ලකුණු 12ක් ලබාගෙන වගේම රන්දුල මාබරණ පෙරමිණි ලකුණු 38ක් ලබාගත් ක්‍රීඩකයා මෙවන විට නොදවි ලකුණු 13ක් ලබාගෙන සින්නවා. පන්දුවේ වෙනසක් අප විස්තර ਵਿਚාරය ගෙනෙන අන්තයේ සිට යූරි කොත්තිගොඩ ගැඳවා තිබෙනවා වමතින් රවුන්ද විකට ආකාරයෙන්. තරගයේ ලෙසින් පැවැත්වෙන අතරවාරයේදී අපි සමගින් කතා බහට එක්ව තිබෙනවා වර්තමාන රිච්මන්ඩ් විද්‍යාලයේ විදුහල්පතිතුමන් රුසිර මද්දුමගේ වගේ මහත්මයා. ඉතින් ප්‍රථමයෙන් ඔබතුමන් සාදරයෙන් පිළිගන්නවා. අයිබෝන්. 120 වන ගාලු ආදරවන්තයන්ගේ සටන උපසංස්කෘතීන් ගණනාවක් ආරක්ෂා කරමින් ඒවා වර්ධනය කරගනිමින් කාලාන්තරයක් තිස්සේ පැවතගෙන යනවා.
ඇත්තටම මෙවැනි තරඟයක් සංවිධානය කිරීමේදී මෙවැනි තරඟාවලියක් පවත්වාගෙන යාමේදී ඒවා වර්ධනය වීමේදී ඒවේ අරමුණ මොකක්ද? ඇත්තටම මෙවැනි තරඟයක් සංවිධානය කරන්නේ කුමන හේතුවක් සඳහාද? 120 වන වරට දිගහැරෙන ආදරවන්තයින්ගේ සටන රිච්මන්ඩ් මහින්ද ප්‍රධාන විද්‍යාල දෙක අතර මෙහි ආරම්භම ඩැරල් පියතුමන් වුඩ්වර්ඩ් තුමන් එකතුව ආරම්භ කරන්නේ. එහි මූලිකම අරමුණු වෙලා තියෙන්නේ විද්‍යාල දෙකෙහි සහෝදරත්වය, විද්‍යාල දෙකෙහි ක්‍රිකට් ක්‍රීඩාව ඉදිරියට වර්ධනය කිරීම තුළින් ජාත්‍යන්තරයට සුවිශේෂී ක්‍රිකට් ක්‍රීඩකයන් බිහි කිරීම. ඉතින් ඒ අරමුණ පෙරදරි කරගෙන වසර 120ක් මේක ක්‍රියාත්මක වෙලා තියෙනවා. ඉතින් ඒම අරමුණුම ඉදිරියට පවත්වමින් සුවිශේෂී ක්‍රීඩා අවස්ථාවක් හැටියට විද්‍යාල දෙකෙහිම ඒ අරමුණ ඉටු වෙන්නයි මෙහි සංවිධාන කටයුතු සිදු වෙන්නේ. අනිවාර්යයෙන්ම මට මතකයි ගිය අවසරේදී 119 වන ආදරවන්තයන්ගේ සරණ තුලදී ඔබතුමන් මහින්ද විද්‍යාලයේ විදුහල්පතිවරයා ලෙසින් මම පූරකයා ලෙසින් ඔබතුමන් සමගින් කතා බහකට එකතු වුණා. ඒ අතරවාදී ලකුණු 4ක් එකතු වනවා දුල්සිත් දර්ශනගේ පෙත්තෙන් පසුපස පාදයට ගොස් ඩ්‍රයිව් කිරීම සාර්ථක ලකුණු 4ක්. කතා කරේ අපි 119 වෙනි ආදරවන්තයන්ගේ සරණට ගියන් පස්සේ සරණ තුල ඔබතුමන් මහින්ද පාර්ශ්වයේ විදුහල්පතිවරයා ලෙසින් කටයුතු කරා. මට මතකයි ඒ වසරේදී මහින්ද විදුහල්පතිවරයා ලෙස ඔබතුමන්ව කතා බහට පූරකයා ලෙසින් මම කටයුතු කරා. දැන් ඔබතුමන් වර්තමාන රිච්මන්ඩ් විද්‍යාලයේ විදුහල්පතිවරයා ලෙසින් කටයුතු කරනවා. එදා ඔබතුමන් දැක්ක මහින්ද විද්‍යාලයේ ශිෂ්‍යයන්, විශේෂයෙන් බාලදක්ෂයන්, ආදි ශිෂ්‍යයන්, ඉගෙනුම ලබන ශිෂ්‍යයන් මේ තරඟයට ඉලක්ක කරගෙන සූදානම් වන ආකාරය. දැන් ඔබතුමන් රිච්මන්ඩ් විද්‍යාලයේ විදුහල්පතිවරයා ලෙසින් ඒ උද්‍යෝගයම ඒ මහින්ද ශිෂ්‍යයන් කළපු කැපකිරීමම එලෙසින්ම රිච්මන්ඩ් විද්‍යාලයේ කරනවාද? එහෙම නැත්නම් වෙනස් සංස්කෘතියක්ද එහෙ පවතින්නේ පාසල් දෙක අතර? ඔබතුමන් හොඳින්ම දන්නවා මේ පාසල් දෙකේ ශිෂ්‍යයන් මේ සම්බන්ධයෙන් කැප වෙන ආකාරය පිළිබඳව. සදාහන් කළොත් ඔබතුමන් ඒ පිළිබඳව? ඔව් පුතේ, වසර 133ක ඉතිහාසයක් සහිත මහින්ද විද්‍යාලයත් වසර 149ක ඉතිහාසයක් සහිත රිච්මන්ඩ් විද්‍යාලයත් ලංකාවේ ප්‍රධාන පිරිමි විද්‍යාල දෙකක්. ඒ දෙකෙහිම එකිනෙකට අනන්‍ය වූ සංස්කෘතිකාංග විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒ සම්භාවයන් දෙකක් වුවත් දරුවන්ගේ ක්‍රියාකාරකම් වලදී ඊටාම පොදු හැසිරීමක් තමයි දරුවන්ගේ කටයුතු වල තියෙන්නේ. ක්‍රීඩාව කියලා කියන්නේ එහෙම දරුවන් හැටියට වෙන් කරන්න හැකි දෙයක් නෙමෙයි. ක්‍රීඩාවේ නියම කාරණා ඉටු වෙන්නේ සාමාන්‍ය විදියටයි. ඒ නිසා මම විශේෂිතවම ක්‍රීඩාව තුළදී දකින්නේ නැහැ දරුවන්ගේ ආකාර වෙනස් ආකාර. හැබැයි මෙහි සංවිධාන කටයුතු වලදී ක්‍රියාත්මක වීම වලදී වෙනස් අර සංස්කෘතියෙහි පොඩි පොඩි වෙනස්කම් දකිනවා. ඒ වගේම පුතේ මම සතුටු වෙනවා ගියවර මහින්ද විද්‍යාලයේ විදුහල්පතිවරයා ලෙස කටයුතු කරලා මෙවර රිච්මන්ඩ් විද්‍යාලයේ විදුහල්පතිවරයා ලෙස මේ කටයුතු වලට මේ ආකාරයෙන්ම සම්බන්ධ වෙන්න ලැබීම ගැන. ඒ වගේමයි ඔබත් සමග ගියවරසේම මේ පිළිසඳරට එකතු වෙන්න ලැබීම ඊටාම සුවිශේෂී වෙනවා, ඊටාම සතුටුදායක වෙනවා. අනිවාර්යයෙන්ම සර් මේ වසරේදී මහින්ද පාර්ශ්වය තමයි මේ තරඟයේ සත්කාරකත්වයේ දරන්නේ. 121 වන ආදරවන්තයන්ගේ සරණේ සත්කාරකත්වයේ දැරීම නියමිතව තිබෙන්නේ රිච්මන්ඩ් පාර්ශ්වයට. කොහොමද ඒකේ සූදානම සහ අවසාන වශයෙන් 120 වන ආදරවන්තයන්ගේ සරණට රිච්මන්ඩ් විද්‍යාලයේ විදුහල්පතිවරයා ලෙස ඔබතුමන්ගේ සුභාශිංසනත් එක් කර සිටිමු. මම විශ්වාස කරනවා මේ ආකාරයටම තෙදින තරඟයක් ලෙස ඉදිරි වසරේත් රිච්මන්ඩ් විද්‍යාලයේ සත්කාරකත්වයෙන් මෙම මහා ක්‍රීඩා මංගල්‍යය ඒ ආකාරයෙන්ම ඉටු වේවි. ඒ වගේමයි මම කැමතියි මේ තරඟයේදී සුබ පැතීමක් පණිවිඩයක් හැටියට දරුවන්ටත් දෙමව්පියන්ටත් ප්‍රජාව සියලුම දෙනාටත් අධිශිෂ්‍යයන්ටත් දෙන්න. විෂය දැනුමම එකතු කරන විෂයෙන්ම දරුවන්ගේ ජීවිත වෙනස් වෙනවා කියලා විශ්වාස කරන කණ්ඩායම් අතර මෙවැනි වැඩසටහන් ව්‍යාපෘති අපිට හොඳින්ම උත්තර සපයනවා. විෂය දැනුමෙන් දරුවන්ගේ ජීවිත වෙනස් වෙනවා වගේම ක්‍රීඩා සහ විෂය සමගාමී ක්‍රියාකාරකම් වලින් ඊටත් වඩා වේගයෙන් දරුවන්ගේ ජීවිත වෙනස් කරනවා. සමහරවිට ඉතා කෙටි මොහොතකින් දරුවන්ගේ ජීවිත සම්පූර්ණයෙන් වෙනස් වෙනවා මෙවැනි ව්‍යාපෘතින් වලට වුන් සම්බන්ධ වීම නිසා. ඉතින් එවැනි අවස්ථාවන් උදා කරන සුවිශේෂී අවස්ථාවක් මෙම ආදරවන්තයින්ගේ සටන සුවිශේෂී වාර්තාවන් තබමින් බිඳ හෙළමින්
දරුවන්ගේ ජීවිත වෙනස් කරන ඉගෙනුම් අවස්ථාවක් හැටියටයි මම විශ්වාස කරන්නේ. අනිවාර්යයෙන්ම බෙහෙවින් ස්තුතියි ඔබතුමන්ට. එලෙසින් අපි සමගින් එකතු වුණේ වර්තමාන රිච්මන්ඩ් විද්‍යාලයේ විදුහල්පති රුසිර මධ්‍යමය වගේ විදුහල්පතිතුමන්. බොහොමත් ස්තුතියි ඔබතුමන්ට අපි සමගින් එකතු වුණාට. ස්තුතියි පුතේ ඔබත් සමග සම්බන්ධ වෙන්න ලැබෙන. ස්තුතියි. පන්දුවර 13යි. එවර ඉල්ලීමක් කරනවා ප්‍රබල ඉල්ලීමක් ස්වීප් පහරකට උත්සාහය. නමුත් අසාර්ථක වෙනවා. එවර විනිසුරරයයි නිශ්චල කරනවා නොදියුණු ක්‍රීඩකයෙකු ලෙසින්. දහතුන් වන පන්දුවාරයේ අවසන් පන්දුව ක්‍රියාත්මක කිරීමට සූදානම් නෙතුච වමතින් ඕවදයකට ආකාරයෙන් රන්දුල සූදානම් පන්දුව පිළිගැනීම සඳහා. මේ අවුරුදු සමයේ අභාස්වතින් භාණ්ඩ මිලදීගෙන සතිපතා දිනුම් මැදීමෙන් මිලියන ගණනින් තෑගි දිනන්න. දිවයින පුරා අභාස් සහ බයි අභාස් වෙතින් පමණයි. Keeping track of your health information can be confusing and stressful. Between complex reports and endless numbers, staying on top of your health can feel overwhelming. But what if it didn't have to be? Meet Ayubo, your personal health companion, making medical reports easy to understand and track. Capture a photo or upload your report and let us dive into the details, delivering insights in moments. See your health story come to life in easy visuals. Monitor your health trends over time. While Ayubo's AI provides quick analysis, every insight is reviewed by expert. සුබ සන්ධ්‍යාවක්. තේපානේ අනතුරුව නැවතත් තරගයට අපි අවතීර්ණය වී තිබෙනවා 120 වෙනි මහින්ද රිච්මන්ඩ් විද්‍යාලය අතර පැවැත්වෙන මහත් තරගය ආදරවන්තින්ගේ සටනේ තෙවන දිනය අදයි. තෙවන දිනයේ අවසාන සැසියයි මේ දියත් වී තිබෙන්නේ. මේ වන විට ලකුණු 32යි දෙවන ඉනිම සඳහා කඩළු එකකට මහින්ද විද්‍යාලය. ඕමෙන පන්දුවේ මිනිරත වෙනවා යූරි කොත්තිකොට. අපි ඔහු ගැන කතා කළා ගෙවුණු තරඟ මාලාව තුලදී. පන්දුවෙන් විශිෂ්ට දක්ෂතා දක්වූ ක්‍රීඩකයෙක් වගේම මේ ආදරවන්තයන්ගේ සරණට සමගාමීව එක්දින තරඟයක් පැවැත්වුණා. මේ ගියවර පැවති එක්දින තරඟයේදී කළු 5ක් දවා ගැනීමට සමත් වුණා මේ වමත් දඟ පන්දු යන ක්‍රීඩකයා. දැන් මේ වසරට ඔහු පැමිණෙන්නේ උපනායකයා ලෙසින්. ඔව් අත වශයෙන්ම අපිට අද මෙම තරඟයේදී දින තුනේම දැක ගන්නට ලැබුණේ කෙසේ වෙතත් මන්දගාමී ලකුණු රැස් කිරීමක්. ඒ වගේම අපිට පළවෙනි දිනේ පන්දුවාර 16කුත් දෙවන දිනේදී පන්දුවාර 15කුත් අහිමි වුණා. එම නිසාම මේ තරගයේ ජය පරිදිකින් තොරව අවසන් වන තරගයක් අප ඉදිරියේ දැක්වුනේ දැන් අපිට පෙනී යනවා. කෙසේ වෙතත් දක්ෂ ලෙස ක්‍රීඩා කරපු ක්‍රීඩකයන් කීප දෙනෙක් අප මේ තරගය තුලින් දැක ගැනීමට හැකි වුණා. අනිවාර්යයෙන් මෙවන් තරගයක් සංවිධානය කිරීමේ අරමුණත් විශේෂ අරමුණක් තමයි එයත් විශේෂයෙන් ඔබට මතක ඇති. මෙලෙසින්ම මේ ක්‍රීඩකයන් අද ක්‍රීඩා කරනවා වගේ මෙදා ක්‍රීඩා කළ ක්‍රීඩකයන් ගණනාවක්ම ජාතික කණ්ඩායම නියෝජනය කරන්න සමත් වුණා. එහෙනුත් ක්‍රීඩකයන් ගණනාවක්ම ජාත්‍යන්තරයේ විශාල නමක් ලබා ගන්න සමත් වුණු ක්‍රීඩකයන් බවට පත් වුණා. ඒ වගේම අන්තර්ජාතික පිටියටත් විශාල ක්‍රීඩකයන් සංඛ්‍යාවක් බිහි කළ තරගයක් තමයි ඉතිහාසය තුලත් මේ තරගය. අනිවාර්යයෙන්ම අද මෙලෙසින් ක්‍රීඩා කරන ක්‍රීඩකයන් අපිට කෙදිනක හෝ අන්තර්ජාතික පිටිය තුල ඒ වගේම ජාත්‍යන්තර පිටිය තුල අනිවාර්යයෙන්ම දැක් ගන්න පුළුවන් වේවි. ඔව් රවිදු මම හිතන්නේ අපේ එකම බලාපොරොත්තුවත් එයයි. මෙම තරගය තුලින් මෙම තරඟ විද්‍යාලය තුලින් තව දක්ෂ ක්‍රීඩකයන් ශ්‍රී ලංකා කණ්ඩායමට ඇතුළත් වීම තමයි අපේ එකම අපේක්ෂාව. අපි බලාපොරොත්තු වෙනවා දක්ෂ ක්‍රීඩකයන් බිහි ලංකා මාතාව කවදා හරි ඔවුන් එම අපේ ලංකා ජාතික කණ්ඩායමට එක්වෙවි යන්න. අපි මහත් බලාපොරොත්තු තබා තිබෙන ක්‍රීඩකයන් කීප දෙනෙක් ඉන්නවා මේ විද්‍යාල දෙකේදීම.
experienced doctors ensuring accuracy and trust. Advanced technology meets expert medical care, bringing you the best of both worlds. Download the Dialog app today. Buy from Abans this Aurudu season. Gifts worth millions at weekly raffle draws. Only at Abans showrooms island-wide and buyabans.com. නැවතත් තරගයට අවතීර්ණය වෙනවා ලකුණු 33යි කඩුළුවකට පසු පාදයේ ක්‍රීඩා කරන්නේ ලකුණක් ලබා ගැනීමට වරම් නැහැ රන්දුල ලකුණු 13යි පන්දු 30කට මුණ දෙමින් දුල්සිත් ලකුණු 17ක් ලබාගෙන තිබෙනවා පන්දු 44කට මුණ දෙමින් ලකුණු 2.36ක දල වේගයක් තමයි මහින්ද විද්‍යාලයේ දෙවෙනි ඉනිමේ රඳවාගෙන තිබෙන්නේ මේ වන විට නෙතුච් භාෂිත පන්දුවේ මේ නිරත වෙන්නේ ඔහු පළමු ඉනිම තුලදී එක් කඩුල්ලක් ලබා ගන්න සමත් වුණා. දැන් ඔහු දෙවෙනි ඉනිමේ පැමිණ තිබෙන විශේෂයෙන් සෙහස් වල්පිටගේ කඩුල්ල ඔහු ප්‍රථම ඉනිමේදී ලබා ගැනීමට සමත් වුණා. පන්දු වාර 11ක් යොමු කර ලකුණු 33ක් ප්‍රතිවාදී බේට ලබා දීමට හැකියාව ලැබුණා. ඒ ඉදිරි පාදයේ වෙතට යොමු වන්නේ දුල්සිට කිසිම කලබලයක් නැහැ. ඔහුගේ අරමුණ වී තිබෙන්නේ කෙසේ හෝ මෙම කාල සැසියත් අවසාන වන තෙක් කඩුල්ලේ රැඳී සිටීම එවැගේම අන්තයෙන් ක්‍රීඩා කරනවා රන්දුල මාබරණ තරමක් වේගයෙන් පන්දුවට පහර දෙන ක්‍රීඩකයෙක්. නමුත් අද දවසේදීත් ඔහුත් පන්දු 30ක් තුලදී ලකුණු 13ක් පමණ තමයි ලබාගෙන තිබෙන්නේ. ඔව් අපි පළමු ඉනිම ගැන කතා කළොත් කවින් රුක්ෂාන් නායකයා ලකුණු 49ක් ලබා ගත්තා. ඒ වගේම ඔහු කඩුළු 4ක් ලබා ගැනීමට සමත් වුණා. ඒත් වශයෙන්ම ඔහුගේ යුතුයකම් කොට තම විද්‍යාලයේ බෙනී මැනවින් ඉටු කළායයි කියන්නට පුළුවන්. ඒ වගේම සේනුක දනන්ගමු ලකුණු 58ක් ලබා ගත්තා පන්දු 68කට මුහුණ දෙමින් එම ලකුණු 58ට 4 පාරවල් 7කුත් අයත් වුණා. අනිවාර්යයෙන්ම ආදරවන්තයන්ගේ සරණ ගාල්ලේ මාර්තු අප්‍රේල් කාල සැසි ගාල්ල මුණුසුම් කරන තරඟාවලියක් ලෙසින් ඉතිහාසයේ සිට පැවතගෙන ආව විශේෂයෙන් රෝහිත අපි දැක්කා විශේෂයෙන් විදේශ රටවල සිටින ආදි ශිෂ්‍යයන් පවා මේ තරඟේ නැරඹීම සඳහාම විශාල සංඛ්‍යාවක් ගුවන් යානා පවා බුක් කරලා පැමිණ සිටි කාලයක් අපි දුටුවා. දැන් අද අවසන් දවස වන විට විශාල ප්‍රේක්ෂකාගාරයක් ඔබ දකිනවා ඇති පාර්ශ්ව දෙකෙන්ම විශාල පිරිසක් පැමිණ තිබෙනවා තරගයේ නැරඹීම සඳහාම. අතවශයෙන්ම ක්‍රීඩා පිටියෙන් පිටතත් විශාල ප්‍රේක්ෂකයන් සංඛ්‍යාවක් අපිට දකින්නට පුළුවන්. ඒ වගේම කුටු පවුර මත සිටගෙන මෙම තරගයේ නරඹන ආකාරය දිස් වෙනවා මේ අවස්ථාවේදී. ඉතාමත් දර්ශනීය දසුන් රූපරාමු අප ඉදිරියේ තිබෙනවා. ඇත්ත වශයෙන්ම ඉතාමත් දර්ශනීය පරිසරයක තමයි මෙම ක්‍රීඩා පිටිය නැත්නම් යාළු ක්‍රීඩාංගණය පිහිටා තිබෙන්නේ. ඉතාමත් වර්ණවත් දසුන් අපට දක්නට පුළුවන් මෙම ක්‍රීඩාගාරයේ සිට නරඹන විට. අනිවාර්යයෙන්ම මේ තරගය ගැන කතා කරද්දී මේ තරගයක්ම වෙන්නේ නැහැ රෝහිත. මොකද මේ තරගයත් එක්ක බැඳිච්ච උපසංස්කෘති ගණනාවක් තිබෙනවා. ඒ උපසංස්කෘතීන් වලට ගරු කරන වත්මන් ශිෂ්‍යයන්, ඒ වගේම ආදි ශිෂ්‍යයන් විශාල සංඛ්‍යාවක් සිටින මේ පාසල් දිත්වයේම ඒ උපසංස්කෘති වලට ගරු කරමින් ඒවා ආරක්ෂා කරගනිමින් තරග යතර වාරයේදී දුර්වල පන්දු කළු රකින්නාගෙන් හතරේ සීමාව වෙත පන්දුව ගමන් කරන අවස්ථාවක් තිබෙනවා. පන්දුව නතර කර ගැනීම සඳහා යතර වාරයේ පිතිකරුවන් යුගලය ලකුණු 2ක් සඳහා පැතිමාරු කරගෙන තිබෙනවා. නිමව දකින්න 15 වෙනි පන්දු වාරයේ ලකුණු 36යි කඩළු 1යි දෙවන ඉනිම ක්‍රීඩා කරන මහින්ද කණ්ඩායම. සෙලෙක්ස් තියෙන්නේ ගාල්ලේ මාතරයි. ඒකනේ වැඩි. උඹ දන්නේ ගාල්ල මාතරනේ. මම මහරගමයි යුනිටි ප්ලාසා එකේ තියෙනව බ්‍රාන්ච්. ඇයි උඹට සිංගප්පූරුවටයි ඩුබායි වලටයි වඩා ගාල්ල මාතර දුරයිද? ඉතින් මුන් කම්පියුටර් ගැන දන්න තරම තමයි. ඉන්නේ නම් කොහමද? කම්පියුටර් කාලා වතුර බීලා වගේ. මැෂින් එකක් ගහගන්න ලංකාවේ තියෙන හොඳම තැන දන්නේ නැහැ.
වසර 20ක සාඩම්බර ගමන් මගක අභිමානය සෙලෙක්ස් කම්පියුටර්ස්. නවීන සහ භාවිතා කළ ලැප්ටොප්, ඩෙස්ක්ටොප් පරිකරක, ජංගම දුරකථන මිලදී ගැනීමට සහ අලුත් වැඩියා සඳහා මෙන්ම නවීන ගෘහ විදුලි උපකරණ, CCTV කැමරා සහ උපාංග ඇතුළු ඔබගේ සියලුම විදුලි උපකරණ සහ පරිකරක අවශ්‍යතා සඳහා අදම පිවිසෙන්න www.selex.lk. අමතන්න 0.112 88 22 හෝ 0.91 20 30 ශාකා ගාල්ල මාතර මහරගම යුනිටි ප්ලාසා. සෙලෙක්ස් කම්පියුටර්ස් ශ්‍රී ලංකාවේ පරිගණක මහගෙදර. මහින්ද විද්‍යාලය පළමුවෙනි ලබාගත් ලකුණු 217ට පිළිතුරු වශයෙන් රිච්මන්ඩ් විද්‍යාලය ලකුණු 227ක් ලැබුවා කඩුළු 9කට. ඉන් අනතුරුව ඔවුන් නැවතත් ආරාධනය කළා මහින්ද පිළට ලකුණු රැස් කිරීම සඳහා. රිච්මන්ඩ් පළමුවෙනි ඉනිම සඳහා නිකි ජයවීර ලකුණු 45ක් රැස් කරගත්තා පන්දු 101කදී. බෙවින් ජයවර්ධන අනෙගි ලකුණු 52ක් රැස් කළා පන්දු 189කට මුහුණ දෙමින්. ඒ වගේම පුබුදු මිහිරංග වටිනා ලකුණු 47ක් තම විද්‍යාලය වෙනුවෙන් රැස් කළා පන්දු 198කට මුහුණ දෙමින්. අනිවාර්යයෙන්ම රෝහිත පුබුදු ගැන කතා කරද්දී දැන් කැඳවා තිබෙනවා තම දුරදීප්ත පුබුදුව පන්දුවම සඳහා සෑහෙන්න වැඩ කොටසක් පිතිකරුවෙකු ලෙසින් පුබුදු ඉටු කරා පළමුවෙනිම තුලදී විශේෂයෙන් ලකුණු 110කට කඩළු 8ක් වැටි රිච්මන්ඩ් ඉනිම යම් ඉතාමත් අසාර්ථක මොහොතක තවන අවස්ථාවකදී එනිම කෙමෙන් ගොඩනගමින් අවසානයේ පළමුනිමේ ජයග්‍රහණය ලබන තැන දක්වා ගමන් කිරීම සඳහා පුබුදු මිහිරංග කණ්ඩායමට නම් වන්නේ පන්දු යවන්නෙක් ලෙස නමුත් පිතිකරුවෙකු ලෙසින් විශිෂ්ට දායකත්වයක් කළා. දැන් මෙන්න පැවරී තිබෙනකොට වගකීමක් පන්දු යවන්නෙකු ලෙස නැවතත් කටයුතු කිරීමට. විශේෂයෙන් පුබුදු පළමුනිමේ තුලදීත් කඩළු 3ක් දවා ගැනීමට සමත් වුණා. විශේෂයෙන් පන්දු යවන්නෙක් විදිහට ඔහු සාර්ථක වුණා පළමුනිමේ තුලදී. ඒ වගේම පිතිකරුවෙකු ලෙසත් ලකුණු 47ක් ලබා ගැනීම. ඔහුගේ පන්දු ලකුණු 47ට වඩා ඔහු ක්‍රීඩා කළ පන්දු ප්‍රමාණය වැදගත්. මොකද ඔහු පන්දු 198කට මුහුණ දීමට සමත් වුණා. විශාල පන්දු සංඛ්‍යාවක්. ඔව් ඇත්ත වශයෙන්ම හොඳ කැපවීමකින් යුතුවයි තම විද්‍යාලය වෙනුවෙන් ක්‍රීඩා කළේ. ඒ ඉතාමත් වැදගත්. අපි කවදා හරි දැකින්නට පුළුවන් ඔහු හොඳ තෘණීරියව් ක්‍රීඩකයෙක් වේවි. පන්දු යවන්නෙක් ඒ වගේම පන්දුවට පහර දීම සඳහා ඔහු හොඳ දක්ෂතාවයක් දැක්වුවා. ඇත්ත වශයෙන්ම එම කඩුල්ල සම්බන්ධතාවය ඉතාමත් වැදගත් වුණා. ලකුණු 227ක් ලකුණු 227ක් රිච්මන්ඩ් විද්‍යාලය රැස් කර ගැනීමේදී අනිවාර්යයෙන්ම අපි කතා කරනවා ටෙස්ට් තරඟයක් තුලදී ලකුණු වල වගේම පන්දු සංඛ්‍යාව මුහුණ දීමත් වැදගත් වෙනවා. මෙන්න ස්වේප් පහර සාර්ථකයි ස්ථානගත කිරීම. ලොං ලෙග් සහ මිඩ් විකට් කලා පතරෙනි සාර්ථක ස්ථානගත කිරීමක් ලකුණු 4ක් එකතු වෙනවා. දුල්සිත් දර්ශනකනුවේ පිටෙනුයි එම ලකුණු 4 එකතු වන්නේ. දර්ශනීය පහරක් ලෙස නම් කිරීමට පුළුවන්. අනිවාර්යයෙන්ම තාක්ෂණයෙන් පෙරමුණු පහර මෙන්න නැවත පුනරුපන හරහා පායින කෙලින් පන්දුව පයිතවන්නේ පාදය පන්දුව වෙත කරගෙන යනවා. හොඳින් පන්දුව වෙත පහත් වෙනවා. ඉන් අනතුරු ඔහුගේ ශරීරය ගෙන එනවා පිත්තස් සමගින් ස්වීප් කිරීම ලකුණු 4ක් ස්ථානගත කිරීම සාර්ථකයි. ලකුණු 38යි කඩළු 1කට. මේ අවුලබනේ තරඟයේ දෙවනි ඉනිමේ 16 වෙනි පන්දු වාරයයි. ඒ අතරතුරදී අපිට පුළුවන් අහසේ යම්කිසි මහින්ද විද්‍යාලයේ සරුංගලයක් ප්‍රයාස කරනවා. ටිකක් තරඟයට බාධාවක් ඇතිවිය හැකි බවයි අපිට පෙනෙන්න තිබෙන්නේ. කෙසේ වෙතත් තරගය නතර කරන්නට තීරණය කර නැහැ. අපි කතා කළා රෝහිත අර උපසංස්කෘතීන් පිළිබඳ. ඒකත් එක්තරා විදිහක උපසංස්කෘතයක්. අත වශයෙන්ම තමත් දර්ශනීය දේවල් අපිට දැක ගැනීමට පුළුවන් වුණා අද මෙම ගාලු ජාත්‍යන්තර ක්‍රීඩා පිටියේ මෙම පාසල් දෙක අතර මහ තරගයේදී. ක්‍රිකට් පිටිය තුල අපි දකින සාම්ප්‍රදායික පහර ග්ලාන්ස් කිරීම පසුපස පාදයට ගොස් මැනවින් එක ලකුණක් සඳහා පැති මාරු කර ගන්නවා මේ ක්‍රීඩකයන් යුගලය 4 පහරක් ලබා ගත්තා දුල්සිත් දර්ශන. ඉන් අනතුරුව පන්දුවේදී ඉක්මනින් එහාන්තයේ ක්‍රීඩකයාට හුවමාරු කර ගන්නවා අන්තය. හොඳ ක්‍රිකට් එකක් අපි අර කතා කරනවා දිස්සම ගුඩ් ක්‍රිකට් එකක් ගැන. මේ පිටිකරුවන් යුගලය පිටිකරන දෙන ආකාරයේදී අපිට ගුඩ් ක්‍රිකට් එක මතක් වෙනවා. මොකද 4 පහරක් ලබා ගන්නවා දුර්වල පන්දුවක් දුටු විසිකස. ඉන් අනතුරුව හික්මනින් අන්තය මාරු කර ගන්නවා. අත වශයෙන්ම රවින්දු මා මේ තරගයේ දැන්
ඇත්ත වශයෙන්ම පිතිකරුවන්ට තිබුණා යම් කිසි විදියකින් 4 පහරවල් 6 පහරවල් එල්ල කිරීමට අපහසුතාවයක් තිබුණත් ඔවුන්ට පුළුවන්කමක් තිබුණා කෙටි ලකුණු කරා යන්නට. එතකොට ඒ ලකුණු ලබා ගැනීමේ වේගය වැඩි කිරීමට ඔවුන්ට හැකියාවක් තිබුණා. නමුත් ඒ පිළිබඳව ඔවුන් එතරම් අවධානයක් යොමු කළේ නැහැ. ඒ තමයි මේ තරගයේ ජය පරාජයකින් තොරව අවසන් තරගයක් බවට පත් වුණේ. පිතිකරුවන් එතරම් ඉක්මනින් ලකුණු රැස් කිරීමට උත්සුක වුණේ නැහැ. ඔවුන් කෙටි ලකුණු ලබා ගැනීමට එතරම් උනන්දුවක් දැක්ුවේ නැහැ. නිමව දකිනවද හසේවන පන්දුවාරයේ ලකුණු 39යි කල්ලු 1යි මහින්ද දෙවන නිම. ලස්සන පල්ලෝකේ කොත්තු මිසර විහිදේ හික්ක සිත බැඳා ෆයිනල් ෆැෂන් අපේ හිටක බදේ වටේ හොටල් ස්පයිසි ගස් මාතේ රසේ ප්‍රීමා කොත්තුමි ෆාම් තමයි. Introducing the Kiehl's Crest Party Platter for all your party moments. Delicious 4 flavors in 1 pack. ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව දැන් සිංගර් වෙතේ Google TV අවුලම ආලින්දෙන් විශ්ව නැවතත් කැඳවා තිබෙනවා නේතුජ ඉදිරි පාදයට ගොස් ආරක්ෂිතව විශේෂයෙන් අපි කතා කරනවා ස්ලොක් ස්වීප් පහර ගැන අපි කතා කරා පෙර පන්දුවේදී දුල්සිත් දර්ශන එල්ල කළා මේ ස්වීප් පහර ගැන අපිට කතා කරද්දි මතකේ නැගෙනවා විශේෂයෙන් ජොස් බඩ්ල තමන්ගේ ලකුණු ලබා ගැනීමේදී ලකුණු ප්‍රමාණයෙන් වැඩි ප්‍රතිශතයක් ස්වීප් පහර හරහා ලබා ගන්න ක්‍රීඩකයෙක් ඔහු විටක සඳහන් කරනවා අනෙක් පිතිකරුවන් ෆෝවර්ඩ් ඉදිරිපාදේ ආරක්ෂිත පහර එල්ල කරන අතරේ මම ස්වීප් පහර හරහා ලකුණුත් ලබා ගන්නවා ඔහු එක විටකදී කියනවා ස්වීප් පහර කියලා කියන්නේ මගේ කඩුල්ලත් ආරක්ෂා කරන පහරක් කියලා. ඒ තරම් වැදගත්කමක් තිබෙන පහරක්. විශේෂයෙන් අපි කතා කරා මේ දුල්සිත් දර්ශන පිළිබඳව. මහින්ද කණ්ඩායම වෙනුවෙන් ගෙවුණු තරඟ වාරයේ තුලදී විශාල ලකුණු සංඛ්‍යාවක් වාර්තා කිරීමට සමත් වුණු ක්‍රීඩකෙක් විශේෂයෙන් සඳහන් කළ යුතුයි. ගිය වසරේ ඩිවිෂන් 1 ටියර් B තරඟාවලියේ අවසන් පූර්ව තරඟයේදී පිතිකරුවෙකු ලෙස දැවැන්ත දායකත්වයක් ලබා දුන් ක්‍රීඩකයෙක් ආරම්භක පිතිකරුවා විශේෂයෙන් ලකුණු 95ක් ලබා ගන්න සමත් වුණා අවසන් පූර්ව තරඟය තුලදී. ඔව් දැන් පන්දු 4ක් අවසන්. තවත් පන්දු 2ක් 17 වෙනවා. පන්දු වාරය ඉතිරිව තිබෙනවා. මේ දක්වා පන්දු 4 තුරදී නෙතුජගේ කිසිදු ලකුණක් ලබා ගැනීමට සමත් වුණේ නැහැ මහින්ද පිතිකරුවන්. තරමක් ප්‍රථම ඉනිමට සාපේක්ෂව මේ ඉනිම තුලදී උන්ගේ ලකුණු ලබා ගැනීමේ වේගය අවම කොට ඇති ආකාරයක් ලැබෙන්නේ. විශේෂයෙන් ත්‍රිවිධ රශ්මික මහින්ද කණ්ඩායමේ සිටින ප්‍රවේගකාරීම පිතිකරුවා ඉක්මනින් ක්‍රීඩාගාරයට ගියා. ඒ හේතුවෙන් අපි දකිනවා දුල්සිත් දර්ශන අපි හඳුනාගන්නේ යම් වේලාවක් පිටිය තුල ස්ථාවර වීමෙන් අනතුරුව දිගු ඉනිමක් ගොඩනගන ක්‍රීඩකයෙක් විදියට. ඒ හේතුවෙන් ත්‍රිවිධ රශ්මිකගේ කඩොල්ල ඉක්මනින් දැවී යාම මහින්දිනීමේ ලකුණු ලබා ගැනීමේ වේගය අවම වීමට විශාල හේතුවක් වන්නට ඇති. ඒ සමගින් නිම දකිනවා 17 වෙන්නේ 3-9-1 ලකුණු 39 කල්ලු 1 දෙවන නිම ක්‍රීඩා කරන මහින්ද කණ්ඩායම. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. From iconic rivalries to new generations of talent, a story of dedication, camaraderie, and the pursuit of excellence. With every delivery, every catch, every partnership, watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App, and ThePapare.com. හැමදේම පටන් ගන්නේ ගට් එකෙන්. නර්වස් වෙලාවට අපිට පුෂ් එකක් දෙන්නේ ගට් එක. දිනන ගැම්ම දෙන්නේ ගට් එක. ප්‍රෝබයොටික්ස් හා අත්‍යවශ්‍ය පෝෂක පදාර්ථ ඇතුළත් ඇන්කර් නිව්ඩේල්. ගට් එක රෙඩි කරන්න. 18 වන පන්දු වාරයේ ක්‍රියාත්මක කිරීම සඳහා කැඳවා තිබෙනවා. පුබුදු මිහිරංග නැවතත් ස්ලිප් ක්‍රීඩකෙක් ලෙග් ස්ලිප් ක්‍රීඩකෙක් හිස් ආවරණයක් පැනද තරමක් ගලී වන්නට ක්‍රීඩකෙක් ස්ථාවරණ ගත කර තිබෙනවා. ඉදිරි පාදයට ගොස් මැනවින් ඉදිරි පාදයේ ආරක්ෂාකාරී ප්‍රහාරය
පොහුදු මිහිරංග කඩලු 3ක් දවා ගැනීමට සමත් වුණා ප්‍රථම ඉනිමේදී රිච්මන්ඩ් කණ්ඩායම වෙනුවෙන්. ඕකේ ෂුවර්. දැන් අපිට තනතිරුව තුල කිසිදු දඟකීමක් දක්න ලැබෙන්නේ නැහැ. අපි ඊයේ දිනේ තුලදී මේ යාමය වන විට දැවැන්ත කඩතුළු සංඛ්‍යාවක් දක්න ලැබුණා. නමුත් අද වන විට ඒ තත්ත්වය වෙනස්. සාමාන්‍ය අපි ගාල්ලු තනතිරුව හඳුනාගන්නේ තනතිරුව පරණ වෙන්න දඟක පන්දු යවන්නන්ට විශාල දායකත්වයක් ලබා දෙන තනතිරුවක් විදිහට විශේෂයෙන් අපි දකිනවා ජාත්‍යන්තර පිටිය තුලදී තුන්වන දිනය සිව්වන දිනේ වෙන විට මේ තනතිරුව තුලදී අර අපි කියනවා බම්බරේ වැල්ලි කරගෙනවා වගේ දඟ පන්දු යවන්නන්ට මේ තනතිරුව තුලදී පන්දුව දඟ කැවෙනවා. නමුත් මේ තරගයේ තුල අද දවස තුල තවමත් එවැනි දඟ කැවීමක් අපට දක්න ලැබුණේ නැහැ. මං හිතන්නේ ඊයේ දිනේ පුරාවට ඇදහැළුණු වර්ෂාව මේ සඳහා ප්‍රබල හේතුවක් වන්නට ඇති. මොකද අපි හඳුනා ගන්නවා ශුෂ්ක කලාපීය ක්‍රීඩාංගණයක් මෙය. ශුෂ්ක කලාපීය ක්‍රීඩාංගණය තුල ඇදහැලෙන දේශගුණ තත්ත්වය සමගින් වියලි කලාපීය උෂ්ණත්වය සමගින් තනතිරුව තුල ඉක්මනින් අපි අර කියනවා ඉංග්‍රීසි භාෂාවෙන් ක්‍රැක් හැදෙනවා කියලා. එහෙම නැත්නම් කඩතුළු නිර්මාණය වීම සිදු වෙනවා. නමුත් අපි දුටුවා දෙවන දවස වන විට එහෙම එවැනි කඩතුළු සංඛ්‍යාවක් නිර්මාණය වී තිබෙනවා. නමුත් තුන්වෙනි දවස වන විට නැවතත් එවැනි කඩතුළු සහිත ස්වභාවයක් අපට දිවා භෝජනයෙන් පසුව දැක ගන්න ලැබුණේ නැහැ. ඒ අතර වාරයක ලකුණක් ලබා ගන්නවා. ඕකේ ෂෝය. මම හිතන්නේ එයම හේතුවක් වන්නට ඇති මේ තරගයේ පුරාවට පිතිකරුවන්ට යෝග්‍ය තනතිරුවක් නිර්මාණය වීම සඳහා. පොබුදු මිහිරංග නැවතත් දුල්සිත් දර්ශන මහින්ද පිළ සෑහෙන ඒවර පාදයක් ඉදිරියට පැන ප්‍රහාරය සාර්ථකයි. ලකුණු 4කටයි ස්ථානගත කිරීම. මෙඩෝන් ක්‍රීඩකයාගේ හිසට ඉහරින් මැනවින් පන්දුව වෙත පැමිණෙනවා. ඉන්පසුව තමන්ගේ දෙයත් පන්දුව වෙත ගෙන එනවා. මිඩෝන් ක්‍රීඩකයාගේ හිසට ඉහලින් වරක් පතිත වී පන්දුව හතරේ සීමා වෙන නැවතත් එම පුනරුපන හරහා වෙන පියවර දෙකක් ඉදිරියට පැන පතිතය වෙත පැමිණීම පහර එල්ල කරන්නේ. සෑහෙන විශ්වාසයක් තිබුණ ඔහුගේම ප්‍රහාරය තුල. මොකද අපි ක්‍රීඩකයෙක් ඉදිරි පාදයේ පියවර කිහිපයක් ඉදිරියට පැන ක්‍රීඩා කරනවා කියලා කියන්නේ සෑහෙන අවධානමක් තිබෙනවා ඔහුට. මොකද යම් හේකින් පන්දු මගහැරුණොතින් ස්ටම්ප් කිරීමක් ලක් වෙන්න පුළුවන්. ඒ වගේම කඩුල්ලේ දැවටීමේ හැකියාව තියෙනවා. ඒ නිසා සෑහෙන අවධානමක් තියෙනවා ග්‍රීසයෙන් ඉස්සරහට ගිහිල්ලා ගහනවා කියන්නේ. වෙන්න නැවතත් ලකුණු 4ක් ලබා ගැනීමෙන් අනතුරුව අපි සඳහන් කළා ලකුණ පැති මාරු කරගන්න මේ සමගින් නිමව දකිනවා 18 වන පන්දු වාරයේ ලකුණු 45යි එක කඩුල්ලක් දැබී දෙවන නිම ක්‍රීඩා කරන මහින්ද කණ්ඩායම. Love it, kiss it, suck it, hug it, fluff it, sleep right, automatic, Celsius, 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 Celsius. Love it, kiss it, suck it, hug it, fluff it, sleep right, automatic, Celsius, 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 Celsius. Celsius, good to know. Celsius, good to know. Celsius, good to know. Celsius, good to know. Right, day 3, session 3 of the 120th Mahinda Richmond Lovers Quarrel from the Galle International Stadium, and you have a change of commentary. Mahinda College, second innings, 45 for 1. Randula and Dulcet at the crease, trying to take the Mahinda score forward. Netuja operating for Richmond College from the fourth end. He's been economical in his 4 overs. Mahinda looking for the singles. They've been going for the big shots as well, but they need to look for the singles as well, keep the scoreboard ticking over.
Mahinda College going along at 2.39 run rate. This one, Dulcet places it in the gap and it finds its way all the way to the boundary. That's his second successive boundary in 2 overs. Let's see if we can get a replay of that coming up. Just opens the face of the bat and guides it through the gap between the fielders all the way for a boundary. Very well placed by Dulcet Darshana. And brings the Mahinda scorecard to 49 for 1. And as the Mahindans keep going forward, we have with us a special guest here. As you can see from the scenes we've brought to you at the Galle International Stadium, the Lovers Quarrel is a special occasion for the communities of both schools to come together no matter their age and share their school spirit. And in fact, this is the main theme of this project that we are about to talk to here, giving an opportunity for the community of Mahinda College, no matter their age, to come together, keep the school spirit going and use their connections within the school for the betterment of the rest of their lives. So with us we have the project lead of Mahinda, Mr. Sachin Semage, to talk about a very special project that has been instrumental in bringing the Mahinda community, which is already very close-knit, even closer together. So Sachin, let's talk about what it is and why the Mahinda Old Boys Association decided to go forward with this project. Hi Taridu, thank you so much for the opportunity. And as you just said, you can see how lively the environment is. You can see how engaging the environment is from both sides. It doesn't matter whether it's Richmond or Mahinda College. Both of the old boys, the students, everyone is gathered around to enjoy this once a year event. And the specific Mahinda project that we'd like to discuss at this opportunity is a specific one that is unique for Mahindians, and it is a drive for us to reach that potential within the digital community in the country. And as we go forward, I will explain, and we don't want to interrupt the game as well. So we'll focus on the commentary, but between the commentary, we will focus on some improvements that we have made within the school and all the improvements that we are going to make in the future to match our school and our community with the international standards, Tarindu. Exactly. So Mahinda brings up their 50. It's 50 for 1 after 19.3 overs. Dulcet on 33 and Randula Mabarana on 15. Mahinda brings up their 50 and I can just 19 overs. And I can see the players are now in form, but unfortunately it's a little too late now. But you can see the main 2 batsmen of Mahinda College are in the correct form right now. Exactly, Mahinda College, they want to see this through without losing any more wickets. It's a game of pride at this moment, and that's what the Mahindans are doing. And I also want to comment on how brilliant both of the teams are playing, because this is the very first time that we are playing 3 days, and most of us, to be honest, we were not sure whether the match will even go for 3 days, because we never played 3 days match. And you can see, even if we had 4 days, it's you doubt that the match would finish. It shows the quality and the temperament of the team. Exactly, both and that's teams. The end of the 20th Mahinda, 51 for 1. Let's talk a bit more about the Mahinda project. So we talked about how it why the Mahinda Old Boys Association decided to bring this forward, but how exactly does it help the Mahinda community using that bond that is already in place within the Mahinda community to help each other move forward with their lives? Well, it's a long process, and we have just started the process, Tarindu. The first initial phase that we have already implemented is the alumni platform. And that alumni platform, it has already reached about 1,500 members within from all of our old boys. As you'd all probably know, we have over 20,000 Mahindians all around the world.
Out of that, we only have a fraction of them as members of all boys associations, especially because of geographical restrictions. They have other commitments that they'd like to focus on, but we wanted to create a platform that focuses on all of them, not just the members of the All Boys Association. And that is the main objective, that what we have done so far. And the main invitation that I'd like to make is, if you haven't created a profile there yet, this is the time for you to do that. If you are a Mahindian, go to mahindacollege.lk and create your profile right now. Right now, back to the match. Nethuja continuing from the fourth end. He's been very economical. He's into his fifth over. He's only given up 5 runs, even though the Mahindians have been cruising along nicely. Nethuja has been keeping it tight from his end. Dulcid Darshana, the experienced campaigner for Mahinda, 33 of 68 deliveries. He's been pulling his weight, keeping the Mahinda scoreboard ticking. I'm sure Mahinda will want to get a century on the board here. Get 100 runs on the board on the final session of the third day. The first ever third day, we might add, of the Lovers Quarrel. Right, Sachin, we talked about bringing in Mahindians together from all around the world. Now, and you mentioned that the alumni platform is just the first step. So let's talk about what the All Boys Association has planned for the future. And that brings the 21st over to an end. Mahinda still 51 for 1. Let's continue. ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව දැන් සිංගර් වෙතේ Google TV අවුලම ආලින්දෙන් විශ්වයට රුපියල් 50 වැලිබන් සේවරි පොඩ්ඩෝ එක්ක මැච් එකට සෙට් වෙන්න Hot and spicy රසද ක්‍රීම කොත්තුමී කනකොට Papare beat එකන නැට වේ සෙට් එක තාලට ගස්සල boundary උඩින් කප්පක උස්සමුදේ තීජිය රක් කරමාද තින් ක්‍රීම කොත්තුමී big match fun ක්‍රීම කොත්තුමී තියනකම්. Right, we're back for the 22nd over of the Mahinda second innings. Mahinda going along 51 for 1 on for their second innings here on at the third day of the 120th Lovers Quarrel. Randula Mabarana is on strike for Mahinda. Flicks it away from off the back foot. Will it find the boundary? It's placed beautifully. Richmond giving chase, and that's a beautiful bit of fielding, but it finds the boundary at the end. It had enough legs to find the boundary. Randula Mabarana with a beautiful flick off the back foot, off his hips, finds the boundary. Here's the replay coming up. Great effort by Richmond Dites. However, the timing was so perfect. Exactly, great bit of effort from Richmond fielding there. But in the end, it just had too much legs. Sachin, we were talking about the Mahinda platform. Let's talk a bit about what exactly it brings to the table. Yes, so far we have about members all around from over 16 countries joined already. And the basic features, that the fundamental thing that we want to highlight is the community that we are gathering. It's an exclusive platform to discuss. Within that 1,600 plus membership, we already have different alumni groups that have created within it, having discussions, enjoying events and organizing events, raising funds. And as you'd know, we, for the first time in Lovers Quarrel, we delivered our merchandise online. They were able to order it online and we deliver it up to their home, increasing the convenience. And there are much more features, but let's focus on the game. Exactly, so the bit of a shout on the last delivery. Just bat hitting the ground. Once again, the keeper and the slips. Bit of a half-hearted shout there. Pubudu, he's been hit for a boundary of his first delivery of this over, but he's been keeping it tight ever since. 2 excellent deliveries. You can clearly see a change in the body language of Richmond players. They were defensive for 2.5 days, and now they are all in. This one finds the inside edge, turned in sharply. Is a bit of a shout in the middle. Let's see what the Richmondites are appealing.
Looks like it's a stumping. Let's hope we'll get a replay of that. I could see even the Richmondites were surprised with that wicket at the very beginning. Right, let's see what happened there. So it's an LBW actually. The bowler was adamant and the umpire took his time, but eventually the finger went up. And that's Randula Mabarana departing for Mahinda. And that brings in Senuka Dangamua, the experienced campaigner, the double centurion. A very aggressive batsman as well. And I'm sure he'll be looking to play an aggressive hand here as well, trying to bring that Mahinda total up as far as it can go, because that is the name of the game at this moment. Just play your heart out. Correct, and it's mostly about the entertainment at the moment. So you need the Mahindian, the campaign needs and some entertainment. Both tens are filled up almost to the brim. Mahindians, Richmondites have come here to enjoy the last day, the last session in fact, of the 120th Lovers Quarrel. And we have a short drinks break on our hands, so let's go in a bit more in depth about the eMahinda platform. Now you mentioned almost 1,500 sign-ups are there already, but for those Mahindians who haven't been able to sign up yet, let's talk about that process. Correct. So our plan is to bring it up to about 5,000, 6,000 and even possibly 10,000 members, because it's so easy to join the community, and the very objective of this platform is to bring them all together. So the easiest way for you to log in or create a profile is to go to www.mahindacollege.lk, and you can create your profile and you will be able to pick your batch, and one of our members will approve you, confirming that you are a Mahindian. And once you are in, all your features are free for you to use. You don't have to pay a single cent to be a part of that community. But of course, there are different merchandises available for you to purchase. There are different events where you can purchase. And there are other entertainment activities and engagement activities that you can join. And we want to increase the presence, and we want to increase the future investments that we make on this. And we want other schools like Richmondites to take it up and bring all of us up into the standards that the other schools in the world are. Exactly. So eMahinda is bringing the long-standing Mahinda tradition of togetherness into the digital age. We urge all Mahindians all around the world, with a couple of simple clicks, at no expense at all, you can join the community, keep your ties strong, and even grow some ties even stronger. And it's a place that creates lots of opportunities. There's a job portal, there's a mentorship portal, there are other engagement activities such as chat features. There's a dedicated app where you can chat with your batchmates, find batchmates. If you are moving your country, you can find other Mahindians who are in your area and get support from them, get mentorship from them. Right, so that was the end of the 22nd Mahinda College 55-4-2. Randula Mabarana was the latest to depart. That brought in Senuka Dangamua for Mahinda. Right, a change of bowling. Yuri Kottigoda comes in from the fourth end. First delivery pushes the batsman onto the back foot. Just able to keep it away from the pads. Yuri Kottigoda.
He's gone for 13 of his 5 overs. He's coming in for his 6th now. There's one string down the leg side. Dulcet flicks it away for a single. Puts Senuka Dangamua on strike. Senuka will be looking to play an aggressive hand here for Mahinda. Let's see how we can go. Now, Sachin, we talked about what Mahinda is, what you can do with it, what opportunities it offers to Mahindians. What do you think the future has in store for Mahinda? Where do you see it in future? This time, Senuka Dangamua just guides it down the leg side, and it will run all the way to the boundary. Senuka Dangamua doing exactly what he's supposed to do. This is exactly what you can expect at this time of the game. You are here, thousands of Mahindians, thousands of Richmondites are here to enjoy cricket, and they are giving what they are asking for. There you go, the replay. Just a deft touch down the leg side from Senuka Dangamua. Already off the mark with a boundary. You can see Senuka is still coming up to his form. He's still flicking. He's still placing his wicket. But once he gets into the form, it's a whole different game. This time a better line from Yuri Kottigore, making the batsman play the ball forwards. I think that's the name of the game for the Richmondites now. Just make the Mahindians play it defensively. Once again, excellent delivery. Yuri seems to be finding his lines and lengths now. Quite an aggressive field. We have one slip in pace, a silly point, and a short backward square leg, I would call that position. Once again, Senuka finds the gap. Only a single man on the boundary. And Tarindu, I was wondering, and I noticed the subcultures that we have created around the big match days, like such as the teachers visiting the other 10s and the prefects visiting the other 10s. They were all made for 2 days, and we have run out of subcultures now. So I guess starting from next year, we will come up with new additions, because we have another new day to add. And I hope there will be other beautiful events that are coming up in the future as well. And speaking of beautiful events, I just wanted to highlight the future of Mahinda as well. And as I just mentioned, the Mahinda is a big campaign that we want to inspire all around the country as well as the Mahindians. And the alumni platform is just the beginning. And moving forward, we will expand it to the students, we will expand it to the teachers and the whole community, starting from ALMS systems to attendance systems and performance management. So it's a big opportunity for all of the members. And if anyone is interested in supporting the campaign, I'd like to invite all of them, because everything happens here is happening at a voluntary basis. And it's so amazing how people have gathered to support this new movement. So Pubudu continues from the pavilion end for Richmond. He was among the wickets for Richmond, making one of the breakthroughs. Senuka Dangamua trying to flick it to the leg side, but only finds the fielder at mid-wicket. So Senuka looking to be aggressive from the onset, exactly what we would expect from him at this moment. Sachin, we were talking about subcultures and how we might have to come up with something new. Shout, half-hearted shout from Richmond. Pubudu pushing Senuka Dangamua to the back foot there. Talking about subcultures and how we might have to invent something new with the new day coming in, but something that's been going strong is the last flag. That if you can see, if you can that is correct. get a few shots of the tent of the goals, the Mahinda College Old Boys Association tent, you can see it's already up. It's already up. It's usually not, it doesn't happen this early, but it's already up, because you can see the entire area is full of Mahindians, and it's Infinity playing over there. Senuka Nice knock over there. That's a 6 to the and clock. that's a 6. A brilliant shot from Senuka Dangamua. Just opens his arms and puts it exactly where it needed to be. Here's a replay coming up for you.
pitched up. Senuka Dangamua, just beautiful shot. Much Bringing out the aggression at the exact right moment. Right, Pubudu, after being hit for a 6, let's see what he's got here. Brilliant delivery to close out the over. Calm and collected despite being hitting for a 6, and that brings the 24th over to a close. Mahinda 67 for 2. And Sachin, this is Sachin Semage, project lead of the e-Mahinda initiative platform, bringing Mahindians together, bringing the Mahinda togetherness into the digital age. Thank you very much for joining us. සඩම්බර ගමන් මගක අභිමානය සෙලෙක්ස් කම්පියුටර්ස් නවීන සහ භාවිතා කළ ලැප්ටොප් ඩෙස්ක්ටොප් පරිකරක ජංගම දුරකථන මිලදී ගැනීමට සහ අලුත් වැඩියා සඳහා මෙන්ම නවීන ගෘහ විදුලි උපකරණ CCTV කැමරා සහ උපාංග ඇතුළු ඔබගේ සියලුම විදුලි උපකරණ සහ පරිකරක අවශ්‍යතා සඳහා අදම පිවිසෙන්න www.selex.lk අමතන්න 0112 88 නැවතත් 24 වන පන්දුවාරයේ ක්‍රියාත්මක කිරීම සඳහා යූරි කොත්තිකොට කැඳවා තිබෙනවා. දැවැන්ත 6 පහරක් එල්ලුණා පෙර පන්දුවාරයේ තුලදී සනුක දන්කමුවගේ පෙත්තෙන්. විශාල විශ්වාසයක් තිබුවා ඔහු කෙරෙහි මහින්ද පාර්ශවයේ මේ තරඟයට ප්‍රවිෂ්ඨ වීම ප්‍රථමයෙන් විශේෂයෙන් ගෙවුණු ඩිවිෂන් A ටිය B තරඟාවලිය තුල දිත්ව සතකයක් වාර්තා කිරීමට සමත් වුණු ක්‍රීඩකයා. පළමුවෙනි මේ දිත්ව ඔහු ලැබුණු ඒ විශ්වාසයට අනගබවණීය සාධාරණයක් ඔහු විසින් කලා ලකුණු 58ක් ලබාගෙන අපි සමග එකතු වෙනවා පසන් නිමේෂ්. අද හදරවන්තගේ සරණ දිහා බලද්දී මේක අර ජය පරාජයෙන් තොරව අවසන් වෙන තරගයක් බවට දැන් පරිවර්තනය වෙලා අවසන් හොරා කිහිපය ගත වෙන්නේ අවසන් පන්දුවාර කිහිපය ක්‍රියාත්මක වීමට තිබෙන්නේ මේ වෙනකොට මහින්ද දෙවෙනිව ලකුණු 67යි කඩලු 2කට සෙනුක දංගමුව මහින්ද විද්‍යාලයේ කණ්ඩායමේ ප්‍රබල ප්‍රවේගකාරී පිටිකරුවෙක් ද්විත්ව ශතකලාපියෙක් තරඟ වාරය තුල ඉතින් ඔහු මේ මොහොතේ කඩුල්ලේ රැඳීම මහින්ද විද්‍යාලයට දෙවෙනිනම තුල ගෞරවාන්විත ලකුණු පුරා කරා යන්න හොඳ සවියක් බවට පත් වේ. දැන් ලකුණු 67යි කඩලු 2යි අපි දකිනවා රිච්මන්ඩ් කණ්ඩායම උන්ගේ පන්දු රකින්නන් ස්ථානගත කර තිබෙන ආකාරය එක්ස් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා සෙනුකට එරෙහිව මම හිතන්නේ මේ දගපන්දු යවන්නන්ට මුහුණ දෙමින් මහින්ද විද්‍යාලයේ කණ්ඩායමේ කඩුල්ලක් දවා ගැනීම තමයි නිසක වශයෙන්ම රිච්මන්ඩ් කණ්ඩායමේ අවශ්‍යතාවය බවට පත් වේ තිබෙන්නේ. ඔවුන් පළමු ඉනිම මහින්ද විද්‍යාලයට වඩා ඉදිරියෙන් සිටමින් අවසන් කරන්න සමත් වුණා. කොහොම වුණත් ජය පරාජයෙන් තොරව අවසන් වෙන ආදරවන්තයින්ගේ සරණක 120 වෙනි ආදරවන්තයින්ගේ සරණේ තමයි අපි මෙලෙසින් රැඳී සිටින්නේ. රවිදු අද යූරි කොත්තිගොඩ පන්දුවාර 6යි පන්දු 5ක් ක්‍රියාත්මක කර තිබෙනා මේ වන විට ලකුණු 19යි කඩුල්ලක් දවාගෙන නැහැ. යතරතුරේදී එක් ලකුණක් කරා පැතිමාරු කරගත්තා. වේගවත් කඩලු අතර දෙපෑමක් ඒ සමගින් 68 වෙනි ලකුණ పూర్වේ. 25 වන පන්දුවාරයේ නිමාවත් ඒ සමගින් සයිඩ් 1 කරනවා. ලකුණු 67යි කඩලු 2යි මහින්ද විද්‍යාලයේ දෙවන නිම. 22 හොබින්දුවයි 91යි 20යි 30යි බින්දු 3 ශාකා ගාල්ල මාතර මහරගම යුනිටි ප්ලාසා සෙලෙක්ස් කම්පියුටර්ස් ශ්‍රී ලංකාවේ පරිගණක මහගෙදර හැමදේම පටන් ගන්නේ ගට් එකේ. හරිම ඩිසිෂන් එක වෙලාවට ගන්න හයියක් වෙන්නේ ගට් එක. කෝ දිනන ගැම්ම දෙන්නේ ගට් එක. ප්‍රෝබයෝටික්ස් හා අත්‍යවශ්‍ය පෝෂක පදාර්ථ ඇතුළත් ඇන්කර් නිව්ඩේල් ගට් එක රෙඩි කරන්න. එකසිය විසිවැනි ආදරවන්තන්ගේ සරණගාල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රඩාංගනයේදී මෙලෙසින් ක්‍රියාත්මක වෙන්නේ යුරි කොත්තිකොඩගේ පන්දුවාරයෙන් අනතුරුව නෙතුජ කැඳවා තිබෙන පන්දුවාරයේ ක්‍රියාත්මක කිරීම සඳහා ඔහු අද මේ මහින්ද දෙවෙනිම තුල ක්‍රියාත්මක කරන 6 වෙනි පන්දුවාරය දුල්සිත් දර්ශන පසුගිය තරඟ වාරය තුල මහින්ද විද්‍යාලයේ වෙනුවෙන් වැඩිම ලකුණු ලාභියා ආරක්ෂාකාරීව පන්දුව පිළිගත්තා. පසන් ඔබ සඳහන් කළා මේ තරඟේ ජය පරාජය පිළිබඳ විශේෂයෙන් ආදරවන්තයන්ගේ සරණ කියලා කියන්නේ ආදරවන්තයින්ට සෑම මාර්තු සෑම අප්‍රේල් මාසයකමදීම වසන්තයේ කැඳවන තරඟයක් විශේෂයෙන් අපි කතා කළා විදේශගතව රටවල සිටි ආදරවන්තයන් විශාල සංඛ්‍යාවක් මේ තරඟය නැරඹීම මාරුමුණු කරගෙන පැමිණ තිබෙනවා. අපිට දක්න ලැබෙනවා දෙවැනිටත් ක්‍රීඩාංගන දෙක ප්‍රේක්ෂකාගාර දෙක ප්‍රේක්ෂකයන්ගෙන් වර්ණවත් වී ඇති ආකාරයේ අවසන් දිනය අවසන් සැතිය අවසන් පැය කිහිපය
විශේෂම ජයපරතුවෙන් තොරව අවසන් වන තරගේ අපි බොහෝ විට දකිනවා මාතරවන්තන්ගේ සටන තුළ මහින්ද රිශ්මන් දෙපාශවය ඔවුන්ගේ ජය සතුට බොහොම සාමකාමීව සමරණාකාරය දැන්න මහින්ද විද්‍යාලයේ කුඩාම දස ගත්තර පස්සේ ඔවුන්ගේ දජය එසවීම සිද්ධ කරනවා රිශ්වන් විද්‍යාලයෙන් අපි එක බලාපොරොත්තුවෙන් සිරිනවා ඉතින් බොහොම සුන්දර සංස්කෘතියක් තිබෙන තරගයක් ආදරවන්තයන්ගේ සරණ කියලා කියන්නේ පාසල් ක්‍රිකට් තරඟ පාසල් මහා ක්‍රිකට් තරඟ අතර ප්‍රමුඛ තැනක් ගන්න තරඟයක් විදිහට අපිට හඳුන්වන්නට පුළුවන්. නැතුජ මෙන්න මීළඟ පන්දුව සෙනුකට එරෙහිව. ඒවරත් නිලකුණු පන්දුවක් ලෙසයි සටහන් වෙන්නේ. මේ ගාලුකොට පෞරාන්තයත් එක්ක පන්දුවට පහර දෙන සෙනුක පසුගිය තරඟ වාරය තුල දිත්වශක්ත ලාභියෙක් ඉතින් ඔහුගේ ඉනිම මහින්ද විද්‍යාලයට මේ අවසන් පන්දු හර කිහිපය තුල අතිශය වැදගත් වෙයි ගෞරවාන්විත ලකුණු පුරවක් ගොඩනගන්න. මොකද පළමු ඉනිම මහින්දියන්ගෙන් ගිලිහුණා රුෂ්ම විද්‍යාලයේ විශේෂම නවවැනි කඩුලට ගොඩනගපු ඒ අනබිබවනීය සමතාවය රුෂ්ම විද්‍යාලයේ ගෞරවාන්විත තැනකට ඔසවා තබන්නට සමත් වුණා. මෙන්න මිලඟ පන්දුව නෙතුචකෙන් පසුපස පාදේ වෙතට යමු. එක ලකුණක් සඳහා පහසුවෙන් පැතිමාරු කරනවා ග්‍රයිව් පහර හරහා. සෑහෙන වේගයක් සහිතව එල්ලගල පන්දුවක්. අපි දුටුවා මෙතුච උත්සාහ කරනවා ආමර් පන්දුව යොමු කරගෙන මෙතුච සෙනුකගේ ඇතුළට පන්දු දංකීම සඳහා. නමුත් සෙනුක උපක්‍රමශීලී පසුපස පාදයට මැනවින් පැමිණෙනවා. ග්‍රයිව් කිරීම කරනවා ස්ථානගත කරමින්. විශේෂම රවිදු අපි කියන්න ඕන ගාල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ මේ තනතිරුව විශේෂම සවස් භාගයේ වෙනකොට දවසක දඟපන්දු යවන්නට වඩා වාසිදායක විදිහට තමයි අපි ඉතිහාසයේ ඉඳලා දන්නේ. දඟපන්දු යවන්නන්ගේ පාරාදීසයක් විදිහට ගාල් ක්‍රීඩාංගණයේ ප්‍රසිද්ධයි. ඉතින් මේ තනතිරුවේ දඟපන්දු යවන්නන් යොදා ගනිමින් මහින්ද විද්‍යාලීය කඩළු දවා ගැනීම තමයි රිෂ්වන් විද්‍යාලයේ අරමුණ වී තිබෙන්නේ. කොහොමනත් අවසන් පන්දු අර කිහිපේ ක්‍රියාත්මක වෙන්නේ අපිට තරඟයේ ජය පෙරදුමෙන් තොරව අවසන් වනවාට කිසිදු සැකයක් නැහැ. දැන් තවත් ඉනිම් දෙකක් සම්පූර්ණයෙන්ම ක්‍රියාත්මක වීමට තිබෙනවා මේ ක්‍රියාත්මක වන මහින්දිරිම සමගින්. ඒ අතරතුරේදී ලකුණක් කරා පැතිමාරු කරගත්තා. ඒ සමගින් නෙවා දකිනවා 26 වන පන්දු වාරයේ 7-1-2 ලකුණ 71 කල්ලු 2යි මහින්ද විද්‍යාලයේ දෙවන ඉනිම. Good sleep and good pillows go hand in hand. When it comes to comfort and quality, we're really good in bed. And anyway, half of Colombo sleeps with us. Kotanang Celsius. Why? What were you thinking? ඉන්ජෙක්ෂන් එක. බයද? ඒවටත් බෙහෙත් අපි ළඟ තියෙනවා. ඉඳගන්න. සුබ සන්ධ්‍යාවක් අඳුන් 120 වෙනි ආදරවන්තයින්ගේ සටනේ අවසන් හොරා කිහිපය ගත වෙන්නේ. දැන් මහින්ද දෙවනි ඉනිම තමයි මේ විදියට ගාල්ල ක්‍රීඩාංගණයේ ක්‍රියාත්මක වෙන්නේ. සුබ සන්ධ්‍යාවක් පසන් වසර ගණනාවකට පසු අපි නැවතත් මයික්‍රොෆෝනේට එන්නේ මේ විස්තර විචාරය කරන්න. අනිවාර්යෙන්ම වසර ගණනක් අතීතයට යනවා මේ මතකයන්. ඒ මතකයන් නිසාම තමයි 120 වසරක් පුරා මේ මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටන ගාල්ල ජාත්‍යන්තර ක්‍රීඩාංගණය තුල නොකඩවා පවත්වා තිබෙන්නේ. දැන් ලකුණු 71යි කඩළු 2යි මහින්ද විද්‍යාලය දෙවන ඉනිම මේ ක්‍රියාත්මක වන්නේ. ලකුණු 60ක් ඉදිරියෙන් මහින්ද විද්‍යාලය රිච්මන්ඩ් පළමු ඉනිමට වඩා. රිච්මන්ඩ් කණ්ඩායම පළමු ඉනිමේ අභියෝගය ජයගත්තා. කොහොම වුණත් ඒ අභියෝගයට සාර්ථක පිළිතුරක් ලබා දෙනවා මේ වෙනකොට මහින්ද විද්‍යාලීය පිතිකරුවන්. ලකුණු 71ක් පන්දු වාර 26ක් තුල ඔවුන් රැස් කරගෙන අවසන් ටෙස්ට් තරගයක් තුල මම හිතන්නේ අර වේගවත් ටෙස්ට් තරගයක සාමාන්‍යයෙන් දකින්නට වඩා වේගවත් ලකුණු ලබා ගැනීමේ වේගයක් අපි දකිනවා මහින්ද විද්‍යාලයේ දෙවෙනි ඉනිමේ. දැන් තවත් ලකුණකට පැතිමාරු කරගත්තේ 72 වෙනි ලකුණ. ඒ විදිහට එකතු වෙන්නේ අඳුන් ලකුණු පුරවට. ඔව් පසන්න. විශේෂයෙන්ම සඳහන් කළ යුතු කාරණයක් මේ දින 3ක් පළවෙනි වතාවට තමයි මේ මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සංග්‍රාමයේ ක්‍රියාත්මක වෙන්නේ. පළවෙනි දින දෙකේදී බොහෝ දෙනෙක් කියපු කාරණයක් තමයි මෙය සැබවින්ම ටෙස්ට් තරගයක ස්වභාවය ගන්නා තරගයක් බව. මෙහි තරගකාරීත්වය යම් තාක් දුරකට අඩු වී තිබෙන ආකාරයක් නිරීක්ෂණය වූ බව තමයි විස්තර විචාරකයින් එහෙම නැත්නම් විචාරකයින් ප්‍රේක්ෂකින්ගේ පවා අදහස් වුණේ. නමුත් හැබැයි දැන් ඒක වැරදිලා තියෙනවා. මම හිතන්නේ දවස් 3කට රෝගයෙන් අපි දවස් 5කට ගියත් මේ තරගය අතිශය උණුසුම් තරගයක් බවට පත්වේ. ඒ තරමටම මේ කණ්ඩායම් දෙකේ දක්ෂතාවයන් අපි දකිනවා. පළමු ඉනිම ක්‍රියාත්මක වුණු විදිය කණ්ඩායම් දෙකේම බොහොම කරට කර තරගයක්. අවසන් කඩුල්ල දක්වාම රිච්මන්ඩ් පළමු ඉනිම ක්‍රියාත්මක වුණා. මහින්ද විද්‍යාලයට අභියෝගයක් විදියට. අනිවාර්යෙන්ම එයයි පාසල් ක්‍රිකට් ක්‍රීඩාව තුළ විය යුතු පරිවර්තනය. විශේෂයෙන්ම දින දෙකක් ක්‍රියාත්මක වුණු තරග මෙවර බොහෝ සෙයින් දින 3ක් දක්වා දීර්ඝ කර තිබෙනවා. විශේෂයෙන්ම අපි දන්නවා පසුගිය කාල සමයේදී දින 3ක් ක්‍රීඩා කළේ 100 ඉක්ම වූ අවස්ථා 100 ඉක්ම වූ තරග පමණයි. නමුත් මෙවර තීරණය කර තිබෙනවා බොහෝ පාසල්
නෑ දින දෙකක් නෙමෙයි දින 3ක් ක්‍රියාත්මක කළ යුතුයි. දරුවන්ට තව අවස්ථාවක් දිය යුතුයි. විශේෂයෙන් මෙය පිටිවහලක් වෙනවා ශ්‍රී ලංකා ක්‍රිකට් වලට. මොකද මේ අද පාසල නියෝජනය කරන ක්‍රීඩකයන් තමයි හෙට දිනේදී අන්තර් සමාජ එහෙම නැත්නම් වෙනත් දේශීය තරග නියෝජනය කර පසුව ජාතික කණ්ඩායමට එන්නේ. ඉතින් මේ ටෙස්ට් තරගයකට හදන්න ඕන සැකස්ම මේ ක්‍රීඩකයන් තුළ නිර්මාණය කරන්න තමයි මේ විදියට දැන් දින දෙකේ තරග දින 3ක් බවට පරිවර්තනය වෙලා තියෙනවා. ඔබ කිව්ව විදියටම කොළඹෙන් ගත්තට පස්සේ කොළඹ ආනන්ද සුලෝහිත සංග්‍රාමයේ මෙවර දින 3ක් පුරා ක්‍රියාත්මක වුණා. අවස්ථා 100ක් ක්‍රීඩා කළා නැහැ. නමුත් මහින්ද විද්‍යාලයේ සහ රිෂ්මන්ඩ් විද්‍යාලය අතර මේ තරගය 120 වෙනි වර අවස්ථාවේදී තමයි තරගය දින 3ක් පවත්වන්නට මේ විදිහට කටයුතු සූදානම් වුණේ. ඉතින් සාර්ථක තරගයක් අවසන් දිනේ අවසන් හොරා කිහිපය ගත වෙන්නේ. අපි දැන් මේ ප්‍රේක්ෂකාගාර දිහා බලද්දී අඳුන් මොකද හිතෙන්නේ? ඒ අතීතය ඒ විදිහටම තවමත් නිරූපණය වෙනවා කියන අපිට පුළුවන්. අනිවාර්යෙන්ම ඒ නිසයි මා පෙර සඳහන් කළ විදිහටම 120 වෙනි වරටත් මේ මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සංග්‍රාමයේ මෙලෙස ක්‍රියාත්මක වෙන්නේ. ඒ නමේම තියෙනවා මේ තාක් දුර එන්න හේතුව ආදරවන්තයින්ගේ සටන. නොඑක් අවස්ථාවන් වලදී පොඩි ප්‍රශ්න ගැටලු මේ දේවල් තියෙන පුළුවන් ආදරවන්තයෝ එහෙම තමයි. නමුත් මේ තමයි ක්‍රීඩාවේ විශිෂ්ටත්වය, මේ තමයි ක්‍රීඩාවේ හරය, මේ තමයි ක්‍රීඩාවේ අනාගතය. විශේෂයෙන්ම ක්‍රිකට් ක්‍රීඩාව තුළ ඒ මහත්වරුන්ගේ ක්‍රීඩාවක් ලෙසයි මේ හඳුන්වන්නේ. දැන් මේ මහත්වරුන් තමන්ගේ පාසල වෙනුවෙන් ජයഘോഷා නංවන්න, තමන්ගේ පාසල් ක්‍රීඩකයින්ව දිරිමත් කරන්න, තමන්ගේ පාසල වෙනුවෙන් හඬ නගන්න කළු රන්වන් රතු නිල් වන් දජාත ඇතිව මේ ගාලු පුරවැයට පැමිණෙනවා ගාල්ලම සැනකෙලියක්. මේ ඔබ දකින්නේ හි සුන්දරත්වයේ ක්‍රීඩාලෝලේ හිතවතුනි. සුන්දර ගාලද සැනකෙලියක් බවට පරිවර්තනය වී තිබෙනවා. ඔබ දකිනවා මේ නිල් වන් සාගරයත් එක්ක ගාලු කොටු පවුරත් එක්ක ඓතිහාසික ගාලු නගරය මේ වෙනකොට කළු රන්වන් රතු නිල් වන් දජ වලින් හැඩ වෙලා මම හිතන්නේ සියලුම දෙනාගේ අවධානය තියෙන්නේ ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ දිහාවට. 28 වෙනි පන්දුවාරයේ තමයි අඳුන් ආරම්භ වෙන්නේ. යුරි කොත්තිගොඩ කැඳවා තිබෙනවා පන්දුවාරයේ ක්‍රියාත්මක කරා. පවතින් දග පන්දු යන ක්‍රීඩකයා එවර ඩ්‍රයිව් කිරීමක් කරනවා මිඩ් ඔෆ් කලාපයට. නෙතුජ පන්දු යවන්න. නෙතුජ කැඳවා තිබෙන්නේ. සෙනකු දංගමු සහ දුල්සිත් මේ දෙපළ පිළිබඳව අපි සඳහන් කරන්න ඕන පසන් මොවුන් දෙදෙනාගේ විශිෂ්ට ඉනිමක් ක්‍රියාත්මක වෙනවා ටිය ඒහි දෙවන කොටසේ තරඟ වාරය තුළ මහින්ද විද්‍යාලය වෙනුවෙන් මොවුන් දෙදෙනා මාතෘශාන්ත තෝමස් විද්‍යාලයට එරෙහිව ඒ දෙයක් කරන විශිෂ්ට ඉනිම මා දන්නා පරිදි ඒ තරගය දංගමෝ ක්‍රීඩා කළෙත් යම්කිසි අසනීප තත්වයකින් පෙළෙමින්. නමුත් ඔහු ද්විත්ව ශතකයක් ඒ ඉනිම තුළ රැස් කර ගන්නවා. විශේෂයෙන්ම තමන්ගේ ක්‍රීඩකීන්ට තමන්ගේ සෙසු ක්‍රීඩකීන්ට පවා ආදර්ශයක් සපයමින් තමයි සෙනුක දංගමෝ මේ ද්විත්ව ශතකය කරා යන්නේ. ඒ වගේම දුල්සිත් ඒ තරගයේදී ලකුණු 96ක් රැස් කරනවා. ඉතින් මේ දෙපළ ආගන්තුක සබඳතාවයක් වන්නේ නැහැ මේ දෙපළට මේ තරගය තුළ මේ ක්‍රියාත්මක කරන ඉනිම. එසක වශයෙන්ම අපි දන්නවා එතකොට කණ්ඩායමේ නායකයා කවින් මේ සියලු දෙනාගේ දක්ෂතා එක්ක තමයි මහින්ද විද්‍යාලීය කණ්ඩායම සමශූරීන් බවට පත්වන්නට සමත් වෙන්නේ ටිය B කාණ්ඩය තුළ. දැන් පන්දුවාර 27යි එක් පන්දුවක් අවසන් ලකුණු 78යි කඳුළු දෙකයි. මහින්ද විද්‍යාලයේ කණ්ඩායම ශතක ලකුණු පුරවකට කෙමෙන් ළඟා වෙනවා. අවසන් දිනේ අර ගෞරවාන්විතව මේ තරගයේ අවසන් ලකුණු පුරව සටහන් කරන්න අපි දකිනවා මේ වෙනකොට බොහෝ වෙලාවට අඳුන් වෙනදට අපි අර ගුවන් විදුලියෙන් ශ්‍රවණය කරනවට වඩා රූපවාහිනිය ලබනවට වඩා සමාජ මාධ්‍ය තුළ තමයි මේ සියලු ලකුණු පුවරු සංසරණය වෙන ෂෙයා වෙන්නේ. එතකොට ස්කෝ කාඩ් එකේ තියෙන ඉලක්කම් ගාන වැඩි වෙන්න තමයි ඒ තරගයේ වටිනාකමත් වැඩි වෙන්නේ. ඉතින් ශතක ලකුණු පුවරවකට දැන් මහින්ද විද්‍යාලීය කණ්ඩායම කෙමෙන් ළඟා වෙන්නේ ලකුණු 78යි කඩලු දෙකයි. දුල්සිත් ලකුණු 39යි සෙනුක දංගමු ලකුණු 17යි. මොන් දෙදෙනා සෙමින්වත් ඉතාමත් ඉක්මනින් ලකුණු කරා පිවිසෙමින් සංයමයෙන් යුතුව පන්දුවට පහර දෙන ස්වභාවයක් තමයි දකින්න ලැබෙන්නේ. විශේෂයෙන්ම ජය පෙරදුම දැන් නිශ්චිත වශයෙන් තීරණය කරන්නට හැකියාවක් නැහැ. මෙය ජය පරාජයෙන් අවසන් වෙන තරගයක් නෙවෙයි. ජය පෙරදුමෙන් තොරව නිමාව දකින්න තරගයක් බවට බොහෝ විට පත් වෙන්නට ඉඩ තිබෙනවා. ඒ තමයි 90%කටම වඩා වැඩි ඉඩකඩක් තිබෙන්නේ. තරගය ජයග්‍රහණය කරන්න කිසිවෙකුටත් ඉඩකඩක් නැහැ. තවත් හෝරාවකටත් අඩු කාලයක් තමයි සාමාන්‍යයෙන් තරගය ක්‍රියාත්මක වන්නට නියමිතව තිබෙන්නේ. නමුත් පෙර දිනයන් වල තිබුණු කාලගුණ තත්වයට වඩා නම් අද කාලගුණය පැහැබරයි. අනිවාර්යයෙන්ම ඊයේ දිනේදී අපි දැක්ක පස්වල 4න් පසුව යම් අඳුරු පැහැයක් මේ කාලගුණය අපිට දකින්නට ලැබුණා. තරගය නතර කරන්නට සිදු වුණේ අයපත් යාලෝක තත්වය නිසා. අපි නෙතුජගේ මේ රූපරාමුව ගැන සඳහන් කරන්න ඕන පසන්. එහිදී අපි දුටුවේ මහින්ද විද්‍යාලයේ ශිෂ්‍ය කූඩාරම. මේ ශිෂ්‍ය කූඩාරම තමයි මේ ජවය පිරී තිබෙන තැන මේ මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටනේ. පිටියේ ජවය හැරුණාම පිටියෙන් එපිට ඒ ජවය රැඳී තිබෙන මේ පාසල් කූඩාරම තුල ඒ පාසල් දරුවන්ගේ ඒ ජය ഘോഷා නාදය තමයි මේ ක්‍රීඩකයන්ව දිරිමත් කරන්නේ. විශේෂයෙන්ම මොකද අපි කියන්නේ පාසල් උණ නේද? ඒ උණ එන තැන තමයි පාසල් කූඩාරම. මොකද
තමන්ගේ ජේෂ්ඨ අයියලා දිහා තාම දැස් දල්වාගෙන බලාගෙන ඉන්නවා මේ පොඩි මල්ලිලා. කොට කලිසම ඉඳලා දික් කලිසම දක්වා ඒ ඇඳගෙන ඉන්න මල්ලිලා මේ දකින්නේ ආදි ශිෂ්‍යයන්ගේ පුඩාරම මහින්ද means more. ඒ තමයි මෙවර මහින්දේ තේමාව බවට පත් වෙන්නේ. දැන් එය එකම හිස් ගොඩක්. කිසිම හිස්තනක් නැති එකම හිස් ගොඩක් බවට පරිවර්තනය වෙලා තිබෙනවා. ඒ වගේම අවසන් දජයත් ලෙල දෙන ආකාරය දකින්නට පුළුවන් මහින්ද කුඩාරම තුල. මේ උපසංස්කෘතීන් මේ මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සරණ තුල ක්‍රියාත්මක වෙන මේ දජ ගුවනට එක් කිරීම, ඒ වගේම තවත් රත පෙළපාලි ආදි ශිෂ්‍යයන්ගේ තරග මේ සියල්ල උපසංස්කෘතිය මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සරණේ පසක්. ඒ සියල්ල ඉස්සරත් එහෙමයි, දැනුත් එහෙමයි. ආදරවන්තයින්ගේ සටනේ හැදිලා තියෙන උපසංස්කෘතිය තවමත් ඒ විදියටම අඛණ්ඩව ගලාගෙන යනවා හරි ලස්සනට. දැන් තවත් පන්දුවාරයක නිමාව දැකලා තියෙන්නේ. පන්දුවාර 28ක් තුල මහින්ද විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 79 කඩොළු 2යි. රිච්මන්ඩ් පළමුවෙනිමට වඩා ලකුණු 60ක් ඉදිරියෙන්. මම දන්නේ මහින්ද විද්‍යාලයට දැන් ඉනිම අත්හිටුවොත් මොන වගේ තත්ත්වයක් උදා වේද අඳු? ඔබ හිතන විදිහට. මං හිතන්නේ මහින්ද ප්‍රේක්ෂකාගාරය නම් කිසිසේත්ම බලාපොරොත්තු නොවන කාර්යයක් තමයි ඔබ ඒ අහන්නේ. විශේෂයෙන්ම රිච්මන්ඩ් විද්‍යාලය පවා වික්ෂිප්ත වෙන්න පුළුවන් එවැනි තත්ත්වයක් ඇති වුණොත්. නමුත් මේ මොහොතේ සිද්ධ වෙන්න ඕන සහ මම හිතන්නේ මහින්දේ බලාපොරොත්තු වෙන කාරණේ බවට පත් වෙන්නේ කෙසේ හෝ සෙනුක දංගමුවට අවස්ථාව ලබා දී යුතුමයි. මොකද ඔහු අවසාන භාගයේ ක්‍රීඩා කරමින් ඉන්න ක්‍රීඩකයෙක් මේ ශිෂ්‍යයෙක් වශයෙන් සහ ක්‍රීඩකයෙක් පාසල් ක්‍රීඩකයෙක් වශයෙන් ඔහුගේ අවසන් කාලේ මේ ගෙවමින් තිබෙන්නේ. ඉතින් ඔහුට වැඩි අවස්ථාවක් ලබා දීලා අපි දැක්ක ඒක ගියවර දිනුර කළු පහන සහ තරුෂ ඔවුන් දෙදෙනාගේ ඒ ගොඩනගපු සබඳතාවයේ විශේෂයෙන්ම දිනුරගේ ඉනිම කැපිපෙනුනා දෙවන ඉනිමේදී ඔහු ශතකයක් රැස් කළා. ධනුෂගෙන් පසුව දිනුර තමයි ශතකයක් වාර්තා කරේ මහින්දේ වෙනුවෙන්. යම් හේකින් ඔහු නායකයෙක්. ඒත් විශේෂත්වයක් දෙවනි ඉනිමේදී ශතකයක් රැස් කිරීම ඒ තවත් කැපිපෙනෙන කාරණයක්. මොකද බොහෝ වෙලාවට පළමුවෙනි ඉනිමේ තමයි ශතකයක් කරා යන්නේ ක්‍රීඩකයින්. නමුත් දෙවනි ඉනිමේදී දිනුර එවර ශතකයක් වාර්තා කළා. දිනුර පිළිබඳවත් සඳහන් කළ යුතුමයි. මෑත කාලේ මහින්දෙන් බිහි වටිනා ක්‍රීඩකයෙක්. අපි නැවතත් තරංගයේ දිහාට අවධානය යොමු කරොත් අඳුන පළමුවෙනි ඉනිමේදී කතා බහට ලකුණු පන්දු යවන්න මලිත් තමයි පන්දු වාරයේ ක්‍රියාත්මක කරන්නේ රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන්. වේග පන්දුවෙන් දස්කම් දක්වපු පන්දු යවන්න ඔහු මේ වෙනකොට පන්දු වාරයේ ක්‍රියාත්මක කරන්නේ දංගමුවට එරෙහිව ක්‍රිකටකින් දෙදෙනෙක් රඳවමින් තමයි තමන්ගේ පන්දු වාරය ආරම්භ කළේ ගාලුකොට පාරන්තෙන්. දැන් ලකුණු 80යි කඩුළු 2යි. පන්දු වාර 28යි පන්දුවක් අවසන් ලකුණු 60ක් ඉදිරියෙන් දැන් මහින්ද විද්‍යාලයේ කණ්ඩායම. මේ දෙවනි ඉනිමේ පළමු කඩුල්ල බිඳහෙළුවේ මලිත් විසින්. ඔහුගේ පළමු ඉනිමේදීත් පළමු කඩුළු 3න් දෙකකටම හිමිකම් කියන්නේ මලිත්. මලිත් දකුණත් වේග පන්දු යවන්නේ කොහො පිළිබඳව සමාජ මාධ්‍යයේ බොහෝ දෑ සංසරණය වුණා. ක්‍රීඩාවේ ජීවගුණය සම්බන්ධයෙන් බොහෝ ප්‍රශ්න නැගුණා. විශේෂයෙන්ම මේ මහත්වරුන්ගේ ක්‍රීඩාවේ නිසා ජීවගුණය රැකිය යුතුමයි. නමුත් විය යුත්තේ මේ පාසල් ක්‍රීඩකින්ට වැරදි අඩුපාඩු හදාගන්නට අවස්ථාව සලසා දීම. මොකද පාසල් සමය මේ ගත කරමින් ඉන්නේ යෞවනත්වය ඒ උද්වේගකර බව පාසල් ක්‍රීඩකින් සතුව තිබෙනවා. නමුත් ඒ ක්‍රීඩකයාගේ අනාගතය මෙතනින් නතර කරන්නට උත්සාහ දැරීමක් නොවිය යුතුයි. මේ ක්‍රීඩකින්ට ඒ වැරදි හදාගන්නට අවස්ථාව ලබා දිය යුතුයි. ඒ සඳහා මඟ පෙන්විය යුතුයි. පාසලක් තුලින් සිද්ධ විය යුත්තේ එවැනි කාරණයක්. ඒ මහින්දේ වෙන්න පුළුවන්, රිච්මන්ඩ් විද්‍යාලය වෙන්න පුළුවන්, වෙනත් ඕනෑම පාසලක් වෙන්න පුළුවන් පසන්. මොකද මේ ක්‍රීඩකයෝට ඒ යහගුණ දම් පාසලෙන් කියලා දෙනවා තමයි. නමුත් ඇතැම් අවස්ථාවන් වල ඒ ක්‍රීඩකීන්ට ඒ තියෙන අවස්ථාවන් කළමනාකරණය කරගන්නට නොහැකි වෙන්නට පුළුවන්. විශේෂම අපි දැක්කා මලිත රිච්මන්ඩ් පළමු ඉනිමේ පන්දුවට පහර දීමේදී අවශ්‍යම මොහොතේ කඩුලට පැමිණ 4 පහරකින් තමන්ගේ ලකුණු පූර්ව ඉක්මනින්ම මහින්ද විද්‍යාලයේ ඉනිමට වඩා ඉහළට ගෙන යන්න ලොකු දායකත්වයක් දුන්නා. ඉතින් සහ මේ පළමු ඉනිමේදී රිච්මන්ඩ් විද්‍යාලයට ජයගෙන පහරත් එල්ල කරේ ඔහු තමයි. ඒ නිපන්දුවක් බවට පත් වුණා. කෙසේ වෙතත් ඒ ලකුණු 6ක් බවට පරිවර්තනය වුණා උඩ පන්දුව රැක ගන්නට නොහැකි වීම හේතුවෙන්. උඩ පන්දුව ලබා ගත්තත් ඒ දැවියමක් නෙවෙයි නිපන්දුවක් නිසා. නමුත් ඔහු තමයි ඒ අස්වැසුම්දායි පහර එල්ල කරේ රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන්. ඒ නිසා මලිත් රිච්මන්ඩ් ප්‍රේක්ෂකාගාරයෙන් පැසසුම් හිමි විය යුතුමයි. නිසක වශයෙන් මෙතින් ඒ වගේ දක්ෂ ක්‍රීඩකයෙක් මේ විදිහට තවමත් ඔහුගේ දක්ෂතාවයන් පෙන්නුම් කරනවා. අද පළමු කඩුල්ලේ හිමිකම් ලාභියා මහින්ද දෙවනි නිමෙත් දැන් ලකුණු 81යි කඩුළු 2යි ලකුණු 71ක් ඉදිරියෙන් මෙන්න මලිත් ගාලුකොට පවරන්තෙන් නැවත එවර ඉල්ලීමක් සිදු කරනවා. ඉල්ලීමක් කරනවා. නමුත් මා හිතන පරිදි නම් මේ පාවරණයෙන් බොහෝ ඉහළයි. මොකද පන්දුවට පහර දුන්න ක්‍රීඩකයා මහින්දේ සතු උසින් වැඩිම ක්‍රීඩකයා සෙනුක දංගමුව පළවෙනි ඉනිමේදී අර්ධ ශතකයක් ලබා ගත්තා. විශේෂයෙන්ම මහින්දේ වෙනුවෙන් සැනසිලිදායක ඉනිම ඔහු තමයි ක්‍රීඩා කළේ. මහින්දේ වැඩිම ලකුණු ලාභියා බවට පත් වුණේ ඔහුගේ ඉනිම තවදුරටත් ගොඩනගන්නට ලැබුණා නම් පළවෙනි ඉනිමේදී මහින්දයට තිබුණා
තවත් ලකුණු 20ක් 30ක් හෝ ඉදිරියට යන්නට ලකුණු 217න් සීමා නොවේ. කෙසේ වෙතත් ඒ තමයි තරගයේ ස්වභාවය. දැන් සෙනුක දංගමුවට යලිත් දෙවන ඉනිමේදී අවස්ථාව උදා වෙලා තිබෙනවා. අවශ්‍ය නම් ඔහුට අර්ධ ශතකයක් කරවුවත් යන්නට පුළුවන්. එවැනි වේගවත් ඉනිම් ක්‍රීඩා කර තිබෙන ක්‍රීඩකයෙක් හෝ කිසිදු ගැටලුවකින් තොර ඔහුට පුළුවන් ඒ කරන්න අද ගාල්ල ක්‍රීඩාංගණයේ අවසන් පන්දු වාරයේ කිහිපය කියන්නේ අඳුන් අපි පහුගිය ආදරවන්තයින්ගේ සරන් දිහා බැලුවට පස්සේ වේගවත් ඉනිම් ක්‍රියාත්මක වුණේ විශේෂයෙන්ම දෙවන ඉනිමේ. තරඟ කන පිට හරවපු ඉනිම් ක්‍රියාත්මක වුණේ විශේෂයෙන්ම ආදරවන්තයින්ගේ සරණ දෙවන ඉනිම තුල. ඉතින් දිනුන කළුපහන ආසන්නම උදාහරණය. ඔහුත් ශතකය රැස් කරන් දෙවන ඉනිම තුල. ඉතින් අද සෙනුක දංගමුවට බැරි කමක් නැහැ. ඔහුගේ ඉනිම අර්ධ ශතකයකින් වර්ණවත් කරා. දෙවනි ඉනිම ගැන කතා කරනකොට රිච්මන්ඩ් දෙවනි ඉනිමක් පිළිබඳව අපේ මතකයේ තිබෙනවා. ඒ තමයි 2019 රිච්මන්ඩ් කණ්ඩායම තවිෂ් අභිෂේක් එහිදී නායකත්ව ඉනිමක් ක්‍රීඩා කළා. ඔහු දන්නේවත් නැහැ තරගය අවසන් වෙනතුරු ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව කීයද කියලා. ඔහු ලකුණු 9යි. ඔහු නායකයා විදිහට මේ මොහොතේ කණ්ඩායම ජයග්‍රහණය කරා රැගෙන ගියා පමණයි. තරගයේ නැංගුරම බවට රිච්මන්ඩ් නැංගුරම බවට පත් වුණේ මේ රිච්මන්ඩ් නැවේ එවර තවිෂ් අභිෂේක්. ඔහු නායකත්ව ඉනිමක් ක්‍රීඩා කරමින් රිච්මන්ඩ් විද්‍යාලයේ ජයග්‍රහණය කරා රැගෙන ගියා. තේපානය වෙනතුරුත් තරගය මහින්දේ සතුව තිබුණේ. නමුත් එක්සෙෂන් එකකින් ඔහු තරගය කන පිට හැරෙව්වා. ඒ තමයි දෙවන ඉනිම පිළිබඳව කතා කරද්දී මෑත කාලිනව අපිට කැපී පෙනෙන ඉනිම බවට පත් වුණේ. ඔබ කිව්වා ආකාරයෙන්ම ගිය වර්ෂයේදී තරුෂගේ ඔහු ලකුණු 70කට ආසන්න සංඛ්‍යාවක් රැස් කරා. ඒ වගේම දිනුර කළුපහන ශතකයක් රැස් කළා. දැන් දෙවන ඉනිම පිළිබඳව කතා කරනකොට මේ මතකයන් අපිට මෑත කාලිනව ස්වර්ණමය මතකයන් විදිහට ගන්නට පුළුවන්. දෙවන ඉනිම තුල උන්ට තරගේ ජයපරදුමෙන් තොරව අවසන් වනවා කියන තීරණය ඔලුවට ආවට පස්සේ පීඩනයක් නැහැ. ඔන්න රිසි පරදි තමන්ගේ පන්දු පහර ක්‍රියාත්මක කරනවා. තමන්ගේ ඉනිම වෙනුවෙන් ලකුණු සකසා ගන්න. විශේෂයෙන් දැන් සෙනුක දංගමුවට හොඳ මානසික හොඳ සහනයක් තිබෙනවා මේ තරගේ කොහොමත් යන ජයපරදුමෙන් තොරව අවසන් කියන තීරණයට. ඉතින් ඔහුගේ ලකුණු තත්ත්වය වර්ධනය කරගන්න මේක ඔහුට හොඳ අවස්ථාවක් ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණය තුල. තවත් පන්දු වාරයක නිමාව මේ සනිටුවන් වෙන්නේ. මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ මහා සංග්‍රාමයේ 120 වෙනි සංග්‍රාමයේ තමයි මේ වන විට ක්‍රියාත්මක වන්නේ ගාල්ල ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේ. මෙවර විශේෂත්වය එහි දින 3ක් ලෙස ක්‍රියාත්මක වෙන පළමු අවස්ථාව මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටන. පසන් දැන් ලකුණු 82යි කඩලු 2යි මහින්ද දෙවන ඉනිම. සෙනුක පන්දු 21ක් තුල ලකුණු 17යි. අර මේ තාක් දුරට ආදරවන්තයින්ගේ සටන තුල අපි දැක්කට වඩා වේගවත් ඉනිමක් සෙනුක දංගමුව මේ වෙනකොට ක්‍රියාත්මක කරලා ඉවරයි. ඉතින් ඔහු අර්ධ ශතකයට යන්න තමයි ටික ටික උත්සාහ කරන්නේ. අතරතුරේ දුල්සිත් දර්ශන ලකුණු 42යි පන්දු 96ක් තුල. දුල්සිත් දර්ශන සතුව තිබෙනවා දර්ශනීය පහරවල් ඕනෑ තරම්. ඔහුගේ ඩ්‍රයිව් පහර ස්වීප් පහර ඊටම පියකරුයි මනරම්. දැන් පන්දුවේම සඳහා පුබුදු කැඳවා තිබෙනවා. දකුණත් පිටදඟ පන්දු යවන ක්‍රීඩකයා ඔහු ඉදිරියේ ආරක්ෂාකාරී පහරකට යොමු වන්නේ දුල්සිත්. විශේෂයෙන්ම ඔහු පිළිබඳව බලාපොරොත්තු තබාගෙන තිබෙනවා මේ දුල්සිත් පිළිබඳව මහින්දේ. මොකද ඉදිරියේදීත් ඔහුට ක්‍රීඩා කරන්නට තම අවස්ථාවක් තිබෙනවා. ලබන වසරේදීත් ඔහු මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටනේ බලාපොරොත්තු වෙන්නට පුළුවන්. එහිදී මීටත් වඩා බරක් ඔහුට පැටවෙනවා මහින්දේ වෙනුවෙන්. දැන් මේ පුබුදු පිළිබඳව කතා කළ යුතුමයි. ඔහු තමයි රිච්මන්ඩ් ඉනිම බේරාගත් ක්‍රීඩකයා බවට පත් වුණේ. බෙවින් සහ පුබුදු පළවෙනි ඉනිමේදී රිච්මන්ඩ් පළමු ඉනිම ජයග්‍රහණය කරා. මෙහෙයවපු ක්‍රීඩකයෙක් තමයි සැබවින්ම රිච්මන්ඩ් වීරයා මේ වසර තුල. අනිවාර්යෙන්ම පුබුදු සහ බෙවින් ඔවුන් දෙදෙනාගේ නම් ඉතිහාසයට එක් වුණා නොඅනුමානයි. ලකුණු 110යි කඩලු 8යි. මානසික වශයෙන් දැඩි පීඩනයක් එල්ල වෙන ලකුණු පූර්වක නිර්මාණය වී පසුබිමක තමයි ඔවුන් දෙදෙනා පන්දුවට පහර දෙන්නේ ඉන්නේ. නමුත් බොහෝ පාඩම් ලාබාල ක්‍රීඩකයන්ට උගන්වමින් තමයි ඔවුන් දෙදෙනා රිච්මන්ඩ් පළමුවෙනිම ජයග්‍රහණය කරා මෙහෙවන්නේ. මේ තමයි විය යුත්තේ පාසල් ක්‍රීඩාව තුළ මෙය ඉතාම විශිෂ්ට සලකුණක්. අනාගතයේ ශ්‍රී ලංකා ක්‍රිකට් පිළිබඳවත් බලාපොරොත්තු දල්වා ගන්නට පුළුවන්. මොකද මේ පාසල් ක්‍රිකට් ක්‍රීඩකයන් තමයි අනාගතයේ ජාත්‍යන්තර කණ්ඩායම ජාතික කණ්ඩායම නියෝජනය කරන්නේ. ඉතින් පාසල් ක්‍රීඩා පිටිය තුළ මෙවැනි දක්ෂතා දක්වනවා නම් ලංකාවේ ක්‍රිකට් ගැන අපිට පැහැදිලි බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන් පසක්. විශේෂයෙන්ම ඔබ සඳහන් කළා 9 වෙනි කඩුලේ සමතාවයේ රිච්මන්ඩ් එනිමේ අපි අර
මහින්දයන් තුළ අදහස් පල වුණා මේ වල තියෙන්නේ ඕපනින් බැට්ස්මන්ලා දෙන්නෙක්ද. ඒ තරමටම ඊටත් වඩා ඉහළින්වන්න පුළුවන් කියලා ඇතැම් වෙලාවට කියුණා. මොකද ආරම්භක පිතිකරුවන් මැද පෙළ පිතිකරුවන්ට වඩා ඔවුන් දෙදෙනා කාර්යභාරයක් ඉටු කළා. මොකද රිච්මන්ඩ් ප්‍රේක්ෂකයන් පවා මවිත කරමින් නමන්දානයන් දෙයට පත් කරමින් තමයි මේ ක්‍රීඩකයන් දෙදෙනා පන්දුවට පාත් කිසිවෙකු බලාපොරොත්තු නොවූ ඉනිමක්. ඔව් අනිවාර්යෙන්ම අනපේක්ෂිත ඉනිමක්. ඒ තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ ස්වභාවය. අවිනිශ්චිතයි සෑම විටම මොහොතින් මොහොත පන්දුවෙන් පන්දුව වෙනස් වෙනවා. දැන් රිච්මන්ඩ් ක්‍රිකට් පිළිබඳව කතා කරනකොට ඊයේ දිනේ රිච්මන්ඩ් විද්‍යාලයට විශේෂයෙන්ම වැදගත් දිනයක් බවට පත් වුණා. ඒයි මම එහෙම කියන්න පසන් රිච්මන්ඩ් විද්‍යාලයෙන් බිහි කරපු විශිෂ්ට ක්‍රීඩකයෙක් කමිදු මෙන්ඩිස් ඔහුට ඊයේ IPL වරම් හිමි වුණා. රිච්මන්ඩ් ප්‍රේක්ෂකයින්ට තවත් අස්වැසිල්ලක් ගෙන දෙන කාරණයක්. මොකද රිච්මන්ඩ් යෞවන ක්‍රීඩකයින් ඔවුන්ගේ වර්තමානයේ මෙලෙස ක්‍රීඩා කරද්දී අතීතයේ රිච්මන්ඩ් නාමය වෙනුවෙන් ක්‍රීඩා කරපු ඒ ක්‍රීඩකයින් අද වෙන විට ජාත්‍යන්තර ලීග් පිටි ක්‍රීඩා කරමින් ඉන්නවා. ඔහුට IPL පිටියේ පළමු තරගයේ පළමු පන්දුවාරයේම කඩුල්ලක් දවාගත් පන්දුවන්නෙක් බවට පත් වුණා ඒ තරගය තුල. ඉතින් එහිදී සතුටු වෙන්නේ රිච්මන්ඩ් ප්‍රේක්ෂකයන් පමණක් නෙමෙයි මහින්දය සමස්ත ශ්‍රී ලාංකිකයන් සතුටට පත් වන කාරණයක්. මොකද රිච්මන්ඩ් ක්‍රිකට් පිළිබඳව කතා කරද්දී මෑත කාලයේ ඊටම ස්වර්ණමය කාල පරිච්ඡේදයක් බවට පත් වුණා. ඔවුන්ගේ විශේෂයෙන්ම නායකයින් දෙපළක් මේ වෙනකොට ශ්‍රී ලංකා කණ්ඩායමට ඔවුන් දායද කළ තිබෙනවා. විශේෂයෙන්ම ටෙස්ට් නායකයා ශ්‍රී ලංකාවේ ගෞරවාන්විතම තනතුරක් බවට පත් වී තිබෙනවා ශ්‍රී ලංකා ටෙස්ට් ක්‍රිකට් කණ්ඩායමේ නායකයා ධනංජය ද සිල්වා. ඒ වගේම චරිත් අසලංකික දින නායකයා, ඒ වගේම වනිදු හසරංග ඉන්නවා ඔවුන් සතුව. කමිදු මෙන්ඩිස් ඉන්නවා, ධනංජය ලක්ෂාන් ඉන්නවා. තවත් මල්ෂ දරුපති පිළිබඳව බලාපොරොත්තුවක් තබා ගන්නට පිළිවන්. මෙවැනි ක්‍රීඩකයින් රැසක් ජාත්‍යන්තර පිටියට එක් කරන්නට රිච්මන්ඩ් ක්‍රිකට් වලට හැකියාවක් ලැබුණා මේ ගෙවුණු කාල පරිච්ඡේදය තුළ. එලෙස රිච්මන්ඩ් නාමය සනිටුහන් කරද්දී විශේෂයෙන්ම මහින්දේ බලාපොරොත්තු තබාගෙන ඉන්නවා ඉදිරියේදී නමුත් පරණ විතාන පිළිබඳව දිනුර කළුපහන පිළිබඳව. ඔහු දකුණු අප්‍රිකා සංචාරය තුළ කණ්ඩායමේ නායකයා විදිහට වයස අවුරුදු 19න් පහළ ජාතික කණ්ඩායමේ නායකයා විදිහට කටයුතු කළා. මෙන්න මේ ළඟට කට් පහර එවර තර්ඩ් මෑන් කලාපයට පන්දු ඇදී යන්නේ ලකුණක්. ඊටම පහසුවෙන් අත් කර ගන්නවා. ඒ ලකුණ එක්වන්නේ දුල්සිත්ගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාවට. දැන් ඔහු පන්දු 99කට මුහුණ දී ලකුණු 43යි. මේ 44 වෙනි ලකුණ ඔහු පන්දු 100කට මුහුණ දී තිබෙනවා දෙවෙනි ඉනිම තුල. පන්දු 100ක් තුල ලකුණු 44ක්. හරිම අර සමබර විදියට තමන්ගේ ඉනිම ක්‍රීඩා කරන ක්‍රීඩකයෙක් විදියට දුල්සිත් දර්ශන හඳුන්වන්න පුළුවන්. අර්ධ ශතකයට කෙමෙන් ළඟා වෙන්නේ ලකුණු 71ක්. රිච්මන්ඩ් විද්‍යාලයට වඩා ඉදිරියෙන් මේ වෙනකොට මහින්ද විද්‍යාලයේ කණ්ඩායම. දෙදෙනාම දකුණත් පිතිකරුවන් දෙපළක්. මලින් දකුණත් පන්දු යවන්නෙක්. දකුණෙන් වැඩ පෙන්වන ක්‍රීඩකයින් තිදෙනෙක් දැන් ක්‍රීඩා පිටිය තුළ ක්‍රියාත්මක වෙමින් ඉන්නවා. මෙන්න මලින්ගේ පන්දුවේ වර පසුපාදින ආරක්ෂාකාරයෝ පිළිගනිද්දී ඉක්මන් ලකුණක් කරා දැන් ක්‍රීඩකයින් වැඩි ප්‍රමාණයක් යාර්තිහේ සීමාවෙන් එපිට රඳවා තිබෙනවා සහ පිතිකරුවා ආසන්න කලාපය තුළ ක්‍රීඩකයින් රඳවා නැති හැඩක් තමයි පෙන්වන්නට තියෙන්නේ. මොකද ඉක්මන් ලකුණු කරා පෙළඹෙනවා සහ පිතිකරුවන් දෙදෙනා ඉක්මනින් ලකුණු රැස් කරන්නට යොමු වීමට ඉඩක් තිබේයයි සැක කරමින් රිච්මන්ඩ් පන්දු රකින්නන් විසුරුවා හැර තිබෙනවා ක්‍රීඩා පිටිය පුරා. එක් ස්ලිප් ක්‍රීඩකෙක් පමණයි ඔවුන් රඳවන්නේ. මේ සෙනුක දංගමෝට එරුව පන්දුවාර 24 තුල පන්දු 24ක් තුල ලකුණු 17ක් රැස් කරමින් 31 වෙනි පන්දුවාරයේ තරඟයේ ක්‍රියාත්මක වෙන්නේ. මෙන්න මලිත් ගාලු කොටුපවර අන්තේ ආරක්ෂාකාරයෝ පන්දුව පිළිගත පසුපාදයට ගිහිල්ලා දැන් ලකුණු 86යි කඩරු 2යි යනුන් මහින්ද විද්‍යාලීය කණ්ඩායම දෙහා ගත්තට පස්සේ අතීතයේ දෙහා ගත්තට පස්සේ යනුන් අපි රිච්මන්ඩ් අතීතය ගැන කතා කරා. අපිට අමතක කරන්න බැරි නාමය අදටත් ශ්‍රී ලංකා ක්‍රිකට් තුළ ප්‍රබලම වේග පන්දු යවන්නා නම සටහන් කරපු ලසිත් මාලිංග මහින්ද විද්‍යාලයේ අනබවණීය නිෂ්පාදනයක්. අනිවාර්යෙන්ම ඒ පිළිබඳව විවාදයක් නැහැ. ඔහු අවස්ථා ගණනාවකදී මේ පිළිබඳව සිහිපත් කර තිබෙනවා. අදටත් ඔහු සිහිපත් කරන නාමය තමයි කීර්ති ධර්මප්‍රිය. ඔහුගේ පාසල් ක්‍රිකට් ගුරුවරයා. ඔහු නොහිටියා මහින්ද කුඩාරමේ. ඔහු නොහිටින්න ඇතැම් වෙලාවට ලසිත් මාලිංග කෙනෙක් නැහැ කියලා තමයි මාලිංග සඳහන් කරන්නේ. ඒ තමයි ගුරු ගෞරවය ගුරු භක්තිය. මොකද මුල අමතක කරන්න හොඳ නැහැ පස්සට ඕනම අවස්ථාවක ඒ ක්‍රීඩාවේ වෙන්න පුළුවන් ජීවිතේ වෙන්න පුළුවන්. ඒ නිසා ඔහු තවමත් බොහොම ගෞරවයෙන් ලසිත් මාලිංග විසින් සිහිපත් කරනවා කීර්ති ධර්මප්‍රිය අපේ ආදරණීය ගුරුතුමන් පිළිබඳව. ලසිත් මාලිංග පිළිබඳව අපි කතා කළ යුතුමයි. ඒ වගේම මාවන් අතපත්තු සහ උපුල් චන්දන පිළිබඳව රන්නකුරින් සටහන් වී තිබෙනවා. 1996 ලෝක කුසලානය ජයග්‍රහණය කරපු කණ්ඩායමේ හිටපු විශිෂ්ට ක්‍රීඩකයෙක් සහ නොපැළඳි රජෙක් හැටියටත් කියන්න පුළුවන් සහ ඔහු
වැඩිය ජනප්‍රිය නොවුණු නමුත් කැපකිරීම් ගණනාවක් කරපු චරිතයක් විදිහට උපුල් චන්දනව හඳුන්වා දෙන්න ඒ පුළුවන්. කැපකිරීම් තුළ අමුතු කතා ගොඩයි 1996 ලෝක කුසලානය ගත්තට පස්සේ එතන 31 වෙනි පන්දුවාරයේ පන්දු 4ක් අවසන් ලකුණු 86යි කඩුළු 2යි දැන් මහින්ද කණ්ඩායම. අපි අර වෙනදාට දකින මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටනේ උණුසුම දෙගුණ වී තිබෙන ආකාරයක් අපිට දකින්න පුළුවන් මහින්ද කුඩාරම දිහා බැලුවට පස්සේ රිච්මන්ඩ් කුඩාරම දිහා බැලුවට පස්සේ බොහොම සමබරව තරගය අවසන් වෙන තමයි මේ වෙනකොට කටයුතු ටික මේ විදිහට ලැබෙන්නේ. දිනක් දෙගුණ තෙගුණ වෙද්දී ඒ විනෝදය ඒ රසවින්දනය ඒ සැනකිලි ස්වභාවය දෙගුණ තෙගුණ වීම අරුමයක් නෙමෙයි පසන්. ඒ තමයි මහින්ද රිච්මන්ඩ් සහෝදරත්වය. ඒ තමයි මහින්ද රිච්මන්ඩ් විශේෂත්වය. දැන් ක්‍රියාත්මක වෙන්නේ මේ පන්දුවාරයේ අවසන් පන්දුව. එය කෙටි පන්දුවක් වයිඩ් පන්දුවක් ලෙස මිනිසුරු සංඥා කරනවා. තවත් අතිරේක ලකුණක්. අපි දැක්කා මේ කෙටි පන්දු යවන්නට උත්සාහ දැරීම තුළ අතිරේක ලකුණු කිහිපයක්ම දෙපාර්ශ්වයෙන්ම යොමු කරන ආකාරයක් ප්‍රතිවාදීන්ට දැන් ලකුණු 87යි. මහින්ද දෙවන ඉනිම පන්දුවාර 30යි පන්දු 5ක් අවසන් මේ වන විට සෙනකොදංගම පන්දු 25කදී ලකුණු 18යි. දුල්සිත් දර්ශන පන්දු 103කදී ලකුණු 44ක් ප්‍රස් කර ගනිමින් නොදෙවී කඩුල්ලේ රැඳී සිටිනවා. දැන් අවසන් පාගය මේ ක්‍රියාත්මක වෙන්නේ මෙවර 120 වෙනි මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටනේ. ඒ සුපුරුදු මිත්‍රත්වයේ සුපුරුදු ලෙන්ගතුකම අදටත් මහින්දියන් සහ රිච්මන්ඩ් වරුන් සතුව තිබෙනවා. ඒ නිසා තමයි ගාල්ලේ එකම බිග් මැච් එක විදිහට මේ මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටන ක්‍රියාත්මක වෙන්නේ. මෙන්න දැන් ලොං සමාවෙන් ෆයින් ලෙග් කලාපයට පන්දු ස්ථානගත කරමින් එක ලකුණක් ප්‍රස් කර ගනිමින් පන්දුවාරයේ නිමාව සටහන් කරනවා මහින්ද ඉනිම ලකුණු 87යි කඩුළු 2යි පන්දුවාර 31ක් අවසානයේ. උස්වත්ත පවුලින් හඳුන්වා දෙන රස ඇබ්බැහිය චර්පි චිප්ස් රිදෙන්න දැනෙන රස. මේ තව ඉන්ජෙක්ෂන් එකක් ගහමුද? Crystal Clear Super Stylish Lovia V60 design. www.selx.lk අමතන්න 0.112 88.22 22 හෝ 0.91 ශාකා ගාල්ල මාතර මහරගම යුනිටි ප්ලාසා. උස්වත්ත පවුලින් හඳුන්වා දෙන රස ඇබ්බැහිය චර්පි චිප්ස් රිදෙන්න දැනෙන මහින්ද ඉනිම ක්‍රියාත්මක වෙන්නේ ලකුණු 88යි කඩුළු 2යි දැන් දෙවන ඉනිම ක්‍රියාත්මක වෙන්නේ. මේ තරගය මෙලෙස උණුසුම් අන්දමින් ක්‍රියාත්මක වෙද්දී මහින්ද රිච්මන්ඩ් ක්‍රිකට් අතීතය පිළිබඳව අපි සිහිපත් කරමින් සිටියා. ඒ දෙපිලටම තියෙන්නේ ඊටාම අමරණීය ආඩම්බර ඉතිහාසයක්. ඒ ආඩම්බර ඉතිහාසය තුළ මහින්දෙන් වගේම රිච්මන්ඩ් විද්‍යාලයෙන් බිහි කරපු විශිෂ්ට ක්‍රීඩකයන් අප්‍රමාණයි. ඒ ක්‍රීඩකයන් පිළිබඳවත් අපි යම්තාක් දුරකට කතා බහ කරමින් හිටියා. මහින්දෙන් බිහි කරපු ඒ විශිෂ්ට ක්‍රීඩකයන්ගේ නාමාවලිය තුළ තිබෙනවා අමතක නොකළ හැකි නමක්. අමතක නොකළ යුතු නමක් තිබෙනවා ඒ නාමාවලිය තුළ. ඔහු නමින් අතුල සමරසේකර. අතුල සමරසේකර පිළිබඳව මෙරට ක්‍රිකට් අතීතය තුළ ස්වර්ණමය කාල පරිච්ඡේදයක් ස්වර්ණමය සටහන් කිහිපයක්ම එක්කාසු වී තිබෙනවා. විශේෂයෙන්ම ශ්‍රී ලංකා ක්‍රිකට් මුල් යුගයේ බිහි වුණු විශිෂ්ට ක්‍රීඩකයෙක් ලෙසයි ඔහුව අපේ ක්‍රිකට් ඉතිහාස පොතේ රන්නක්කරින් සටහන් වී තිබෙන්නේ. අතුල සමරසේකර අද මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටනේ 3 වන දිනේ ප්‍රධාන ආරාධිත අමුත්තා ලෙස මේ තරගයට සහභාගී වෙනවා. ඔහු මේ මොහොතේ අපත් සමග සම්බන්ධ වෙනවා. මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායම විසින් මේ ආකාරයෙන් ගෙනෙන සජීවී විස්තර විචාරය අතරතුරේදී අතුල සමරසේකරේ විශිෂ්ට ක්‍රීඩකයා අද ප්‍රධාන ආරාධිතයා ලෙස සහභාගී වෙනවා. ඔබතුමන් බොහොම ගෞරවයෙන් පිළිගන්නවා. සුබ සන්ධ්‍යාවක්. ඔබතුමන්ගේ පැමිණීම විශේෂයෙන්ම ගෞරවයක්. මෙන්න ඒ අතරවාරයේ ඔබ බලාපොරොත්තු වෙන අවස්ථාවක් වී යුතුමයි. ඔබේ ලාබාල ක්‍රීඩකයන් ඔබේ දරුවන් ඇත්තටම මේ මහින්දේ දරුවන් දැන් දස්කම් දක්වනවා. අර්ධ ශතකයක් රැස් කරන්න සමත් වෙනවා දුල්සිත් දර්ශන මහින්ද විද්‍යාලයේ ආරම්භක පිතිකරුවා. ඔහු අර්ධ ශතකයක් රැස් කරනවා. මොකක්ද ඇත්තට මේ හිතෙන්නේ? මොකද ඔබ
මේ ක්‍රීඩාංගණයේම මීට වසර ගණනාවකට ඉහතදී මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින් සරණ නියෝජනය කළා. මෙන්න දැන් ඔබේ වර්තමානය දක්ෂතා දක්වනවා. අර්ධ ශතකයක් රැස් කරනවා මේ ලාබාල ක්‍රීඩකයා. කොයිතරම් ප්‍රේක්ෂකයෝ තමන්ගේ පාසල වෙනුවෙන් චිය කරත් ඒ උද්‍යෝගය සතුට පළ කරත් ක්‍රීඩකයෙකු 11 දෙනෙක් මැද්ද පීතිකරුවන් දෙපළක් තනි වෙනවා. තනි තමයි ක්‍රීඩාවේ හැටි. තනි වෙනවා කියන්නේ එක්කෙනෙක් වෙනවා දෙන්නත් එක්කෙනෙක් වෙනවානේ පන්දුවට පහර දෙනෙක් කෙනා විතරයි. මොකද අර අනිත් පැත්තේ ඉන්නේ යාර කිසි දෙයක් කරගන්න බෑ. ඔව්. තීරණය තමන් දැන් ඒ පීඩනය බොහෝ දුරට කළමනාකරණය කරගන්නමින් මේ දුල්සිත් දර්ශන කියන යෝන් ක්‍රීඩකයා මහින්දේ වෙනුවෙන් අර්ධ ශතකයක් ලබා ගන්නවා දෙවන ඉනිමේදී. විශේෂයෙන්ම ඔබතුමන් කියව කාරණයට එකඟ විය යුතුමයි. මොකද ඔබතුමන්ට මෙහි අත්දැකීම් තිබුණා. ඒ වගේම පාසල් ක්‍රීඩකයෙක්ට තමන්ගේ මහා ක්‍රිකට් තරගයේ පාසල් මහා ක්‍රිකට් තරගයේදී අර්ධ ශතකයක් රැස් කර ගන්නවා කියන්නේ ඊට වඩා දෙයක් නෑ. අපි කියනවා වචනේ පරිසමාප්තාර්ථයෙන් ඊට වඩා දෙයක් නෑ. ඔබතුමන්ගේ ඒ පාසල් කාලය පිළිබඳව අපි අතීතයේ යම්තක් දුරකට ආවර්ජනය කරගමු. මොකද ඒ පාසල් ක්‍රීඩා කරපු කාලයට වඩා දැන් හාත්පසින්ම වෙනස්. අද වෙනකොට පාසල් ක්‍රිකට් ක්‍රීඩාව ඒ වගේම ඒ කණ්ඩායම පාසල ඒ සියල්ලම දැන් පරිවර්තනය වෙලා තියෙනවා. කොහොමද ඒ කාලේ මේ ක්‍රීඩා තරගයේ පැවතුණු ආකාරය? සාමාන්‍යයෙන් මේ තත්වයෙන්ම තමයි ගියේ ක්‍රීඩාව. ඒ කියන්නේ මේ වගේම ටෙන් ගහලා ළමයි රැස් කළා ටෙන් කමිටි එක තියෙනවා. ඉතින් ඒගොල්ලෝ ගෙනල්ලා ළමයි ක්‍රීඩා කරනවා. නමුත් මේ ඊට වැඩිය මට දැක්කා මීට දැන් අද කාලේට වැඩිය විශාල ක්‍රීඩාව මතු පිටින් ක්‍රීඩාවට පේනවට වැඩිය දෙයක් ඒ කාලේ තිබුණා. මම හිතන්නේ ඒක ගොඩක් අපේ අර සුහදත්වයේ මම හිතන විදිහට මේ වැඩියෙන් තිබුණා. මොකද අපි ඔය 80 දශකයේ 70 දශකයේ ඊට කලින් 90 දශකයේ වගේ ශ්‍රී ලංකා කරනකොට තනිකරම වෙනම සංස්කෘතියක් තිබුණේ මේ ක්‍රීඩාවේ. පාසල් දෙකේම මිතුරෝ අපි ඉතාමත්ම සුහද මිතුරෝ. ක්‍රීඩාවට මහතරංගයේදී විතරයි අපි වෙන් වුණේ. මහතරංගයේ ක්‍රීඩා කරන වෙලාවේ විතරයි මේ වෙන් වුණේ. සමහරක් වෙලාවට ඒ වෙලාවෙත් අපි එකට දැන් ගොඩාක් වෙලාවට මම ක්‍රීඩා කරන මට මතකයි මහින්ද රිච්මන්ඩ් ඔක්කොම වටේ යනවා රිච්මන්ඩ් මහින්ද කොඩි අරගෙන දෙපැත්තටම සෙල් කෑග ගහ. ඒගොල්ලෝ එකම කණ්ඩායමක් හැටියට. ඉතින් හරිම ඒක හරි සුන්දරයි ඒක බලන්න. මොකද ඒ ක්‍රීඩාවේ අපි බලාපොරොත්තු වෙන්නේ ඒක. නැත්තම් මේ දෙපැත්තට බෙදිලා ලොකු මේ කප් එකකට ගහ ගන්න ටික නෙමෙයි. ප්‍රධාන කාර්ය විත්තිය. ඉතින් ඒකම තමයි මේ ක්‍රීඩාව මේ තරංගයේ 120කට ඇවිල්ලා තියෙන්නේ. අපි මේක ඉදිරියට ගෙන යෑම අපි මේ සංස්කෘතිය පොඩ්ඩක් ආයි වෙනස් කරන්න වෙනවා කියලා මට හිතෙනවා. මොකද මට දැක්කා දැන් මේ තරංගයේ වුණත් පුතා පටන් ගන්න දවසට කලින් දවසේ 12 වෙනකන් අපි දන්නේ නැහැ මේක සෙල්ලම් කරනවාද කියලා නේද? එහෙම ප්‍රශ්නයක් තුනයි එක ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒවා ඒ කරුණු කවුරු හරිද වැරදිද කියන්න මම දන්නේ නැහැ. නමුත් යම්කිසි ප්‍රශ්නයක් තියෙන නිසා තමයි ඒක අපි එතෙන්ට ආවේ. ඉතින් ඒ ප්‍රශ්නේ निराකරගෙන මින් ඉදිරියට ඒ වගේ දේවල් වෙන්නේ නැතුව අපේ මේ සුහදත්වය ආරක්ෂා කරගෙන පාසල් දෙකේ ඉදිරියට යාම තමයි මගේ පැතුම. මේකයි මගේ ආරාචනාවයි
මේ ආරාධනාවක් කියන හැම වචනයක්ම දාලා කියනවා නම් මේ ස්කෝල දෙක අපි එකා වගේ ඉස්සරහට යන්න ඕනේ. මොකද මම ඊයේ මම මහින්දේ අවුරුදු ගානක් සෙල්ලම් කරා. නමුත් මම ඊයේ රිච්මන්ඩ් එකේ ටෙන්ට් එකේ ගිහිලා Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Elevate your game with the Papare, Sri Lanka's ultimate sports destination. Together, we unite a nation through the love of sports. Tune in to the Papare, your home for all things sports. Live the action, feel the excitement. Flexible as eggs, and I love mushrooms because ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව දැන් සිංගර් වෙතේ Google TV අවුලම ආලින්දයෙන් විශ්වයට. ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව දැන් සිංගර් වෙතේ Google TV අවුලම ආලින්දයෙන් විශ්වයට. මේ අවුරුදු සමයේ අභාස්වතින් භාණ්ඩ මිලදීගෙන සතිපතා දිනුම් මැදීමෙන් මිලියන ගණනින් තෑගි දිනන්න. 45ක් දක්වා වට්ටම් සමග මාස 60ක් දක්වා පොලි රහිතව. දිවයින පුරා අභාස් සහ බයි අභාස් වෙතින් පමණයි. Open a savings account at Commercial Bank and get your Combank debit card to make fast and convenient payments across the island. St. Peters are the champions. Congratulations. And Eastleigh College are champions of the President's Trophy. St. Peters College champions of Dialog Schools Rugby 7. Dialog Schools Rugby League. Coming soon. Maliban lemon puff puff, lemon puff, Maliban lemon puff. Hamasitakma pipide, rasa lemon rasa ye. Jeevithayama mihirai. Maliban lemon puff puff, lemon puff, Maliban lemon puff, Maliban lemon puff, Chilvenna lemon. අවසකට දැනන්න එක පාරක් ගහන්න Gold Dio Spray. Just a little bit of the ball really well here watching in Sri Lanka on ThePapare or Dialog TV. Sri Lanka's #1 sports channel, ThePapare. ThePapare. Galaxy by Gold. Game on කරන සුවඳක්.
Life is too short to miss out on pizza this cheesy. Cheesy enough, a cheesy volcano awaits you. Revel in cheesy lava. Top up your cheese and dip please. Domino's Cheesylicious Festival. No one can get this cheesy. Just a little bit of... විද්‍යාව දිනේෂ් ෂෙට්ටිආරච්චි සත්‍යාගාල්‍ය විද්‍යා විෂය ගාලුපුර විශ්වාසය දිනේෂ් ෂෙට්ටිආරච්චි විමසීම් 0779 Auto Expert, your total automobile service provider. From repairs to maintenance, we do it all. Plus, we offer all brands of tires to keep you rolling. Auto Expert, driven by excellence. Selex Computers, Sri Lankavi Pariganaka Mahagitara. Buy from Abans this Aurudu season. Gifts worth millions at weekly raffle draws with discounts up to 45% and interest-free plans up to 60 months. Only at Abans showrooms island-wide and buyabans.com. H&B Assurance Supreme Health Unlimited, the best health cover above all. Introducing the Kiehl's Crest Party Platter for all your party moments. Delicious 4 flavors in one pack. Naimeris for spicy lovers. Cheese and onion for the cheesy fans. Garlic and chicken for everyone to enjoy. Kiehl's Crest Party Platter, making every bite a celebration. මේ අවුරුදු සමයේ අභාස්වතින් භාණ්ඩ මිලදීගෙන සතිපතා දිනුම් මැදීමෙන් මිලියන ගණනින් තෑගි දිනන්න. දිවයින පුරා අභාස් සහ බයි අභාස්වතින් පමණයි. Keeping track of your health information.
can be confusing and stressful. Between complex reports and endless numbers, staying on top of your health can feel overwhelming. But what if it didn't have to be? Meet Ayubo, your personal health companion, making medical reports easy to understand and track. Capture a photo or upload your report and let us dive into the details, delivering insights in moments. See your health story come to life in easy visuals. Monitor your health trends over time. While Ayubo's AI provides quick analysis, every insight is reviewed by experienced doctors, ensuring accuracy and trust. Advanced technology meets expert medical care, bringing you the best of both worlds. Download the Ayubo app today. Buy from Abans this Aurudu season. Gifts worth millions at weekly raffle draws. Only at Abans showrooms island-wide and buyabans.com. සෙලෙක්ස් තියෙන්නේ ගාල්ලේ මාතරයි. ඒකනේ වැඩි. උඹ දන්නේ ගාල්ල මාතරනේ. බම් මහරගම යුනිටි ප්ලාසා එකේ තියෙනවා බ්‍රාන්ච්. ඇයි උඹට සිංගප්පූරුවටයි ඩුබායි වලටයි වඩා ගාල්ල මාතර දුරයිද? ඉතින් මුන් කොම්පියුටර් ගැන දන්න තරම තමයි. ඉන්නේ නම් කොහමද? කොම්පියුටර් කාලා වතුර බීලා වගේ. මැෂින් එකක් ගහගෙන ලංකාවේ තියෙන හොඳම තැන දන්නේ නැහැ. වසර 20ක සඩම්බර ගමන් මගක අභිමානය සෙලෙක්ස් කම්පියුටර්ස්. සෙලෙක්ස් කම්පියුටර්ස් නවීන සහ භාවිතා කළ ලැප්ටොප් ඩෙස්ක්ටොප් පරිගණක ජංගම දුරකථන මිලදී ගැනීමට සහ අලුත් වැඩියා සඳහා මෙන්ම නවීන ගෘහ විදුලි උපකරණ CCTV කැමරා සහ උපාංග ඇතුළු ඔබගේ සියලුම විදුලි උපකරණ සහ පරිගණක අවශ්‍යතා සඳහා අදම පිවිසෙන්න www.selex.lk අමතන්න 0112 88 22 22 හෝ 01 20 30 ශාකා ගාල්ල මාතර මහරගම යුනිටි ප්ලාසා. Selex Computers ශ්‍රී ලංකාවේ පරිගණක මහගෙදර. ලස්සන පල්ලෝකේ කොත්තු මිසර විහිදේ හික්කක සිට බැන්දා ෆයිනල් ෆැෂන් අපේ හිටක බදේ වටේ හොටල් ස්පයිසි ගස් මාතේ රසේ ප්‍රීමා කොත්තුමි ෆාම් තමයි. Introducing the Kiehl's Crest Party Platter for all your party moments. Delicious 4 flavors in one pack. ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව දැන් සිංගර් වෙතින් Google TV. අවුලම ආලින්දෙන් විශ්වයට. Witness the thrill of the big match season, where school pride is on the line and every run counts. From iconic rivalries to new generations of talent. A story of dedication, camaraderie, and the pursuit of excellence. With every delivery, every catch, every partnership, watch as heroes rise and legends are born. The big match season, live on the Papare TV, Dialog ViU App, and ThePapare.com. හැමදේම පටන් ගන්නේ ගට් එකෙන්. නර්වස් වෙලාවට අපිට පුෂ් එකක් දෙන්නේ ගට් එක. දිනන ගැම්ම දෙන්නේ ගට් එක. ප්‍රෝබයෝටික්ස් හා අත්‍යවශ්‍ය පෝෂක පදාර්ථ ඇතුළත් ඇන්කර් නිව්ඩේල්. ගට් එක රෙඩි කරන්න. Love it, kiss it, suck it, hug it, fluff it, sleep right, automatic. Celsius, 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 Celsius. Love it, kiss it, suck it, hug it, fluff it, sleep right, automatic. Celsius, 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 Celsius. Celsius, Celsius,
ශ්‍රී ලංකාවේ වැඩිම Google TV මාධ්‍ය එකතුව ටැන්ක් සිංගර් වෙතේ Google TV අවුලම ආලින්දෙන් විශ්වයට. රුපියල් 50 වැලිබන් සේවරි පොඩ්ඩෝ එක්ක මැච් එකට සෙට් වෙන්න. Hot and spicy රසට ක්‍රීම කොත්තු මී කනකොට. සුබ සන්ධ්‍යාවක් ප්‍රිය ක්‍රීඩාලෝලී හිතවතුනි අපි විරාමයට යන්නට පෙර ආතුව සාකච්ඡා කරමින් සිටියේ මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ මහා සංග්‍රාමයේ අසම සම මතක රැසක අයිතිකරුවෙකු සමග අතුල සමරසේකර මහත්මයා ඔහු මහින්ද විද්‍යාලයෙන් බිහි කළ ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට බිහි කළ විශිෂ්ට ගණයේ ක්‍රීඩකෙක්. ඔහුගේ මතකයන් පිළිබඳව අපි කතා කරමින් සිටියේ. අපි නැවතත් කතා බහත් සමග සම්බන්ධ වෙන්නේ. අතුල මහත්මයා මම ඔබතුමන්ගෙන් දැනගන්න කැමතියි. ඒ කියන්නේ ඔබතුමන් 1981 අවුරුද්දේ මහින්ද විද්‍යාලයට නායකත්වය ලබා දීපු එවකට පාසල් ක්‍රීඩකෙක්. දැන් ඔබතුමන්ගේ කාලය තුල මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සරණ ක්‍රියාත්මක වුණේ දින 2ක් පමණයි. දැන් දින 3ක් දක්වා ඒ පරිවර්තනය වෙලා තිබෙනවා. එහි තුන්වෙනි දිනේ ආරාධිතයා ප්‍රධාන ආරාධිතයා ලෙස තමයි ඔබතුමන් සහභාගී වෙන්නේ. මේ දින 2 දින 3ක් බවට පරිවර්තනය වීම මේ ක්‍රිකට් තරගයට වගේම පාසල් ක්‍රිකට් ඉතිහාසයට සහ අනාගතයට කොයිතරම් වැදගත් කාරණයක්ද? එතනදී මම ඉන්නේ බොහොම මධ්‍යස්ථ තැනක. මට තාම හරියට කියන්න බෑ. මොකද ඇත්තටම මම හිතනවා තාමත් පෞද්ගලිකව මේක දවස් දෙකක් තිබුණා නම් හොඳයි කියලා. දවස් 3ක් කිරීමෙන් බලාපොරොත්තු වෙන කාර්ය මොකක්ද කියලා මම දන්නේ නැහැ. මොකද විශේෂයක් තියෙන හැම දෙයක්ම අපි කරන්න ඕනේ හේතුවක් ඇතුව. ඒ පාසල් ක්‍රිකට් වලින් අපි බලාපොරොත්තු වෙන්නේ මොකක්ද කියන එක තමයි මූලිකම කාරණේ අපි දැනගන්න ඕනේ. ඒක දන්නේ දැන් අපි විශ්වාස කරන දෙයි බලධාරීන් විශ්වාස කරන දෙයි වෙනස් දෙකක් තියෙන එතන. දැන් මෙවර පාසල් ක්‍රිකට් සංග්‍රාමයන් බොහෝමයක් දින 3ක් බවට පත් කරලා තියෙනවා. ඔව්. නමුත් අපි විශේෂයෙන්ම දෙයක් මම හිතන්නේ මේ පාසලක් තියෙන්නේ මොකටද කියන එක තමයි අපි ඉස්සෙල්ලම හිතන්න ඕනේ. ඇයි මේ පාසල කරන කටයුතු කෙරෙහි යුත්තේ? ඔව්. ඉතින් ඒක දැන් මේ වගේ දින 3ක ක්‍රීඩා දින 2ක දින 3කට ක්‍රීඩා කරන්න ගෙනියනවා නම් හේතුවක් ඇතුවයි ගෙනුවේ යුතු. ඒ හේතුව මොකක්ද කියලා ඇත්තටම මම දන්නේ නැහැ. යම් බාධා කිරීමක් කරනවා. ඒ අතර වාරේ රිවර්ස් පහරකින් 4 පාරක් වාර්තා කර ගන්නවා. මෙන්න ඒ පුනරූපණය මැනවින් පන්දු පාර ස්ථානගත කරනවා ඩීප් කව කලාපයට. ඒ කිසිදු ක්‍රීඩකෙක් නැහැ. ඒ හිඩස ලකුණු 4ක් ලබා ගන්නට අවස්ථාවක් බවට පත් කර ගන්නවා දුලසිත් දර්ශන. ඒ ලකුණු 4 ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 74 දක්වා ඉහළ නංවන්නට දායක වෙනවා. දැන් සිසිල් පැන්පානේ සඳහා තරගයේ මදකට නතර කර තිබෙන අවස්ථාවේ අපි නැවතත් කතා බහ සමග එක්වෙමු. දැන් ඔබතුමන්ගේ අදහස් බවට පත් වෙන්නේ මධ්‍යස්ථ මතයක් මේ දින 3ක් බවට පත් කිරීම ගැන. අපි යමු පාසල් කාලයට. දැන් ඔබ මහින්ද විද්‍යාලයේ වකට පාසල් කණ්ඩායම නියෝජනය කළා. ඊට පස්සේ ජාතික කණ්ඩායමට ආවා. ජාත්‍යන්තර තරග ක්‍රීඩා කළා ශ්‍රී ලංකාව වෙනුවෙන්. පාසලක් සහ පාසල් ක්‍රීඩා පිටිය මේ ජාත්‍යන්තර ක්‍රීඩකයෙක් බිහි කිරීමේ ගමනට කොයි වගේ මූලාරම්භයක්ද ලබා දෙන්නේ? කොයිතරම් වැදගත්ද පාසලක් සහ පාසල් ක්‍රීඩා පිටිය? එතන පාසල් ක්‍රීඩාව කියන එක විශේෂයෙන් වැදගත්. අපි යම් කිසි කෙනෙකුට දුරට යනවා නම් මොකද හැම දෙයක්ම වගේ ඕනෑම විෂයක වගේ ක්‍රීඩාවෙත් මුල පාසල වෙනත් රටවල තියෙන ක්‍රමයන් වෙනස්. වෙනත් රටවල හුඟක් වෙලාවට පාසල් ක්‍රීඩාව අපේ තත්ත්වයෙන් හොඳ තත්ත්වයෙන් නැහැ. මොකද ඒගොල්ලොන් ඒ රටවල හුඟක් සෑහෙන්න තියෙන්නේ ක්‍රීඩා සමාජ වලින්. අවුරුදු 12 ළමයාත් අවුරුදු 8 ළමයාත් ශ්‍රී ලංකාවේ වෙනම ක්‍රීඩා සමාජ කණ්ඩායම් තියෙනවා. නමුත් අපේ රටේ මේ ලංකාවේ පාසල් පද්ධතිය විශාල මෙහෙයක් කරනවා. මේ ක්‍රීඩකයන් තේරීමේදී ක්‍රීඩකයන් ඩෙවලොප් කිරීමේදී සංවර්ධනය කිරීමේදී ඉදිරියට යන්න. ඒකට හොඳම උදාහරණය තමයි මීට අවුරුදු ගානකට කලින්
ගා පාසල් ක්‍රීඩකයෝ පාසලෙන් විතත්වනකුණු ශ්‍රී ලංකා කණ්ඩායමට ක්‍රීඩා කරන තත්ත්වයක් නැත්නම් සිප්පුණු සංචතියට එන තත්ත්වයෙන් හිටියා. ඔය අරවින්ද දිසිල්වා මහානාම ගුරු සිංහල අර්ජුන රන්තුංග ඒ සෑම දෙනෙක්ම ඒ අතරවාරයේ තවත් කඩුල්ලක් බිඳ වැටුණා. මහින්ද ඉනිමේ මේ දැවියන්නේ සෙනුක දංගමුව. ඔහු තරමක් වේගෙන් පන්දු පාරවල් වලට යමින් සිටියේ. පන්දු 40ක් තුල ඔහුගේ ඉනිම ලකුණු 35කට සීමා කරන්න රිච්මන්ඩ් පන්දු යවන්න සමත් වෙනවා. මේ බිඳ වැටෙන්නේ මහින්ද ඉනිමේ තුන්වන කඩුල්ල ප්‍රිය ක්‍රීඩාලෝලයේ හිතවතුනි. ඔහු අනෙක් අන්තයේ පන්දුවට පහර දෙමින් සිටින දුල්සිත් අනගි සහයක් ලබා දෙමින් සිටින අතරවාරයක තමයි ඔහුගේ කඩුල්ල දවා ගන්න රිච්මන්ඩ් පන්දු යවන්නන් සමත් වෙන්නේ. මේ ඒ වෙනුවෙන් භාවිත කළ උපක්‍රමය වයිඩ් සීමාවට ඉතාම ආසන්නයෙන් පන්දු ක්‍රියාත්මක කරන්නේ. පිටේ ධාරයේ වැඩි තර්ඩ් මෑන් කලාපයට පන්දු වැදී යනවා. එහි පන්දු රකින්නෙක් ස්ථානගත කර තිබුණා. සැලසුම සාර්ථකයි. තවත් කඩුල්ලක් බිඳ වැටෙනවා මහින්ද ඉනිමේ. මේ කලකට පසු බිඳ වැටුණු කඩුල්ලක් බවට පත් වුණා මේ ඉනිම තුල. කෙසේ වෙතත් දැන් රිච්මන්ඩ් උපක්‍රමයේ සාර්ථක වුණා. කොහොම නමුත් තවත් මිනිත්තු කිහිපයක පමණ කාලයක් තමයි තරඟේ ක්‍රියාත්මක වන්නට නියමිතව තිබෙන්නේ. මෙන්න දැන් තවත් ක්‍රීඩකෙක් ක්‍රීඩා පිටියට පිවිසුන අංක 74 දරන ක්‍රීඩකයා මේ ආකාරයෙන් පිටියට පිවිසෙන්නේ. දැන් දුල්සිත් ඉතාම වේගයෙන් ඉනිම ගොඩනගමින් ඉන්නවා. මේ අතරවාරයේ ඔබ දකින්නේ මහින්ද කූඩාරම්. මේ මහින්ද කූඩාරම දැන් ප්‍රේක්ෂකින්ගෙන් පිරී ඉතිරී ගොස් තිබෙනවා. හතරේ සීමාව ආසන්නයේම දැන් ප්‍රේක්ෂකින් දැස් අයාගෙන බලාගෙන සිටිනවා. ඒ තමයි ඔවුන්ගේ තිබෙන උද්වේගකර ගතිය, ඒ ජවය, ඒ සතුට, තමන්ගේ පාසල් ක්‍රීඩකින් දක්වන දක්ෂතා කෙරේ ඔවුන් බොහොම උනන්දුවෙන් බලා ඉන්නවා. ඒ අතරවාරයේ අපි නැවතත් කතා බහට එක්වුණොත් අතුල මහත්මයා අපිට සඳහන් කරන්නේ ඒ දවස්වල තරගයක් පැවැත්වෙනකොට කොහොමද මේ ගාල්ලේ තියෙන ඒ සැනකෙලි ස්වරූපය මේ ආකාරයෙන්ම තිබුණාද නැත්නම් මීටත් වඩා වැඩිද මොනවද ඒ දවස්වල මේ මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටන වෙනුවෙන් කොහොමද ගාල්ල සූදානම් වුණේ? සැනකෙලි ස්වරූපේ තිබුණා. නමුත් දැන් ඇත්තට මම හිතන්නේ මීට වැඩිය මේ ඉස්සරට වැඩිය ගොඩාක් වෙනස්. මොකද පහු ඒ දවස්වල අපිට ටීචර්ස් තිබුණු පහසුකම් බොහොම සීමිතයි. ක්‍රීඩකයන්ට වගේම පාසල් වලටත් බොහොම සීමිත පහසුකම් තිබුණේ. ඒ වගේම ආදි ශිෂ්‍යයන්ගේ බලපෑම බොහොම සීමිතයි. මොකද මට මතකයි අපි ශ්‍රී ලංකා කරනකොට අපේ ඩ්‍රෙසින් රූම් එකේ හිටියේ අපි ප්ලේයර්ලා 14 දෙනයි, කෝචුයි, මාස්ටර් ඉන් චාර්ජ්, ඒ කියන්නේ ක්‍රීඩා භාර ආචාර්යතුමයි, සැමි අයියා, ඒ කියන්නේ අපේ මේ බඩු භාණ්ඩ ගෙනියන කෙනා මොහොතකට බාධා කිරීමක් කරන්න සිද්ධ වෙනවා. ඒ අතරවාරයේ තවත් කඩුල්ලක් බිඳ වැටෙනවා. මේ ආපයින්ම යලිත් ක්‍රීඩාගාරයට හරවා යවන්නට සමත් වෙනවා රිච්මන්ඩ් පන්දු යවන්නන්. මේ සිහස් දැවි යන ක්‍රීඩකයා මෙන්න පුනරූපණය ඔබට දැන් දැක බලා ගන්නට පුළුවන්. ඔහු කොයි ආකාරයෙන්ද දැවි ගියේ යන වගේ යෝක පන්දුව කෙලින්ම කඩුල්ලටයි. හිතන්නටවත් ඉඩ කඩක් නැහැ. සිහස්ට ආසැනින්ම ක්‍රීඩාගාරයට නැවත හැරියන්නට සිදු වෙනවා. මේ රිච්මන්ඩ් පන්දු යවන්නන්ගේ විශිෂ්ටත්වය තමිදු ප්‍රදීප්ත රිච්මන්ඩ් නායකයයි මේ ක්‍රියාත්මක වෙන්නේ. තමන්ගේ නායකත්වයේ කාර්යභාරය දැන් ඔහු පන්දු යැවීම තුළින් මැනවින් ඉටු කරන ස්වභාවයක් තමයි දකින්න ලැබෙන්නේ. තවත් කඩුළු දෙකක් මහින්දේ පිට බිඳ වැටෙන්දී දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 134ක් ලෙස සටහන් වෙන්නේ ලකුණු පෝරුවේ. අපි නැවතත් කතා බහට එමු. ඔබ සඳහන් කරමින් සිටියයි ඒ අවදියේ ක්‍රීඩාගාරයේ පිළිබඳව කිසිම බලපෑමක් නැහැ. බොහොම සැහැල්ලුවෙන් ක්‍රීඩා කරේ කියන කාරණය. ඔව් ඒක තමයි මම කිව්වේ. මොකද ඒ ක්‍රීඩාව තනිකර පාලනය කරේ පුහුණුකරුයි ක්‍රීඩා භාර ආචාර්යතුමා. එතනින් එහාට කිසිම සම්බන්ධයක් තිබුණේ නැහැ. අපිට කළමනාකරණය කරන්න දැන් අපේ මෙටීරියල්ස් ඔක්කොම පැඩ්ස් බෑට් ඔක්කොම උමනා නම් අපිට ආදි ශිෂ්‍යයන්ගෙන් ලැබුණා. නමුත් එතනින් එහාට එතුමන්ලා කරේ තරගයක් නැරඹීමට පැමිණීම පමණයි. ඉතින් ඒ වගේ ඉතින් අපි විදුහල්පතිතුමා ඇතුළු ඒ කාර්ය මණ්ඩලය තමයි සෑම දෙයක්ම පාලනය කරේ. එතකොට මොකද පාසලට ලැබෙන්නේ අධ්‍යාපන අමාත්‍යාංශයෙන් දීපු මුදල් වලින් තමයි හැම දෙයක්ම කරේ. මොකද අධ්‍යාපන ක්‍රිකට් ගහන්න කියලා අධ්‍යාපන අමාත්‍යාංශයෙන් සල්ලි දුන්නේ නැහැ. මොකද ගුරුවරුන්ගේ පඩිනඩි ගෙවුවයින් පස්සේ පාසලකට මුදල් බොහොම හිඟයි. ඉතින් හුඟ වෙලාවට ඒ හිඟ සම්පත් වලින් උපරිම ප්‍රයෝජන අරගෙන තියෙනවා. ප්‍රයෝජන ගත්තා. ඒක තමයි
හොඳ දේ දැන් අපි ඇත්තටම ගොඩාක් මුදල් මං හිතන්නේ වියදම් කරනවා තරගයකට. නමුත් අපිට අවසානයේදී අපි බලාපොරොත්තු වෙන ප්‍රතිඵලය තියෙනවද කියලා එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මම හිතන්නේ අතුල මහත්මයා මේක මේ ලෝක ක්‍රීඩාවටම බලපාපු කාරණයක්. ඒ කියන්නේ ක්‍රීඩාව වාණිජකරණය වීම පාසල් ක්‍රීඩාවටත් වක්‍රාකාරයෙන් බලපෑමක් කෙල්ල කරලා තියෙනවා. දැන් වැඩිම මුදලක් වැය කරන්න උත්සාහ දරමින් ඉන්නවා ඕනම පාසලක් තමන්ගේ ආදී ශිෂ්‍ය සංගම් පාසලේ අභිමානය කියාපාන්න නැතැම් වෙලාවට විවිධ ප්‍රයත්නයන් දරනවා. සමහර දේවල් සාධනීය වෙන්න පුළුවන්, සමහර දේවල් විවේචනාත්මක වෙන්න පුළුවන්. ඒ කොහොම නමුත් දැන් අද වෙනකොට ඒ ක්‍රිකට් වාණිජකරණයට ලක්වීමත් එක්ක මේ ක්‍රීඩාව වාණිජකරණයට ලක්වීමත් එක්ක ක්‍රීඩාව සැනකිලි ස්වරූපයක් අරගෙන තියෙනවා. ඒ ප්‍රතිඵල තමයි අද අපිට දකින්න ලැබෙන්නේ. දැන් මේ අතරේ තරගයේ වෙත අවධානය යොමු කරොත් අරෝෂ උපනායකයා පිටියට පිවිස තිබෙන්නේ. තවමත් දෙවනි ඉනිමේදී අපි දකින්නේ නායකයාගේ පැමිණීම. කවින්ගේ පැමිණීම තවමත් දකින්නේ නැහැ. ඇතැම් විට මේ උපක්‍රමයක් වන්නටත් පුළුවන්. කෙසේ වෙතත් මේ කවින්ගේ අවසන් වසර ඔහු ක්‍රීඩා කරන අවසන් මහා තරගය. ඉතින් කවින් පන්දුවට පහර දීමට තවමත් පිටියට නොපැමිණීම පිළිබඳව ප්‍රේක්ෂකයන්ට යම් චකිතයක් තියෙන්නට පුළුවන්. නමුත් ඒ පිටුපස තවත් හේතුවක් වන්නට පුළුවන්. යම් හේකින් ඔහු ආබාධිත තත්වෙන් ඉන්නවාදයි සැකයක් තියෙනටත් පුළුවන්. කෙසේ වෙතත් තවමත් අපි දකින්නේ නැහැ කවින්ගේ පැමිණීම. කඩළු 4ක් බෙද වැටී තිබෙනවා. ලකුණු 134යි. දැන් කඩළු 2ක් බෙද වැටුණු පන්දු වාරයේ මේ ක්‍රියාත්මක කරමින් ඉන්නේ තමිදු ප්‍රදීප්ත. ඔහු පන්දු වාර 2යි පන්දු 4ක් මේ වන විට ක්‍රියාත්මක කර තිබෙනවා. ලකුණු 3කට කඩළු 2යි. දැන් මේ නායකින් පිළිබඳව අපි විශේෂ අවධානයක් යොමු කරන්න ඕන. තමිදු ප්‍රදීප්ත පාසල් තරඟ වාරයේදී රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් විශිෂ්ට ඉනිම් ක්‍රියාත්මක කරපු ක්‍රීඩකයෙක්. ඔහු ද්විත්ව ශතකයක් පවා රැස් කළා පාසල් ක්‍රීඩා පිටිය තුල මේ පාසල් තරඟ වාරයේදී. වගේම කවින් දැන් මේ පාසල් ක්‍රීඩකයන්ගේ මෙවර දක්ෂතාවයන් පිළිබඳව හිටපු මහින්ද ක්‍රිකට් ක්‍රීඩකයෙක් විදිහට සහ ජාත්‍යන්තර අත්දැකීම් ලැබපු ක්‍රීඩකයෙක් විදිහට ඔබතුමන්ගේ අදහස මොකද්ද දැන් ඉන්න ක්‍රීඩකයන්ගේ මේ දක්ෂතාව පිළිබඳව? අත්තම කියනවනම් මම වැඩි මැච් එක බලන් දුන්නේ නැහැ. මොකද මැච් එකට ආවට පරණ යාළුවොත් එක්ක කතා කර කර ඉඳලා වෙලාව ඒ කියන්නේ නාස්ති කරා මිසක් ඉඳලා හිටලා නාස්ති කිරීමක් නෙමෙයි අතරම. ඒ තමයි ඒ ස්වර්ණමය අවස්ථාව. ඒ කියන්නේ ඒ මත කලුත් කර ගන්නම තමයි මෙතනට එන්නේ බොහෝ දෙනෙක්. ආදි ශිෂ්‍යයෝ නම් එන්නේ මේ හිඳම තමයි. ඉතින් තරංගයේ අතරින් පතර තමයි ඉතින් හොඳ පාරවල් ටිකක් ගැක්කවා. හොඳ පන්දු යවුවා. මම දැක්කලා හොඳ මේ කැචස් ටිකක් ගන්නවා. උඩ පන්දු ටිකක් රැක ගන්නවා. ඒ අතරතුර ඉතින් ඇත්තරම මේ ඒ ගැන කතා කරන්න තරම්ම මම තරංගයේ බලන්න අවස්ථාවක් ලැබුණේ නෑ. මොකද පිටියට ආවම කොහෙට ගියාත් ඉතින් පරණ යාළුවා හම්බ වෙනවා. ඉතින් ඒගොල්ලොත් එක්ක කතා කරලා බලනකොට සද්දයක් එනවා පිටණිය පැත්තෙන්. එතකොට තමයි පොඩ්ඩක් ටික ඇස්සිලා බලන්න. එතකොට වැඩේ ඉවර වෙලා ඔක්කොම. ඒ තමයි මහින්ද රිච්මන්ඩ් මේ ලබැඳියාව මේ ක්‍රීඩා පිටියට ආවට පස්සේ වර්තමානයේ නෙමෙයි අපි ඉන්නේ අතීතයට යනවා. ඒ මතකත් එක්ක තමයි ජීවත් වෙන්නේ. මේ ගෙවෙන දින 1 හෝ 2 නැත්නම් දින 3ම ඒ අතීත මතකයන් සමග තමයි විශේෂයෙන් ආදී ශිෂ්‍යයන් ගෙවන්නේ. දැන් අද පාසල් සිසුන්ටත් තවත් දශකයකින් පමණ පස්සේ මේ ක්‍රීඩා පිටියට ආවහම කතා කරන්න බොහෝ දෑ ඇතිවේවි. ඒ තමයි මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සංග්‍රාමයේ මතක. ඒ මතකත් එක්ක තමයි මේ ආදරවන්තයින්ගේ සංග්‍රාමයේ මේ තාක් දුර ගෙවමින් ඇවිත් තිබෙන්නේ. දැන් පන්දු යැවීමේ කාර්යභාරය දඟ පන්දු යවන්නෙක්ට පවරා තිබෙනවා. යුරි කොත්තිගොඩ මමත් දඟ පන්දු යවන්නාගේ පන්දුවට පන්දු ස්ථානගත කරනවා. ලකුණකට ඉඩ කඩ නැහැ. මේ ක්‍රියාත්මක වන්නේ 38 වන පන්දු වාරයේ මහින්ද දෙවනි ඉනිමේ ලකුණ 134යි. ඊටමත් වේගයෙන් පන්දුවට පහර දෙමින් සිටියා දුල්සිත් සහ දන්ගමුව. දැන් දන්ගමුවගේ දැවී යාමෙන් අනතුරුව සෙහස් පැමිණියා. ඔහුත් දැවී ගියා. පසුව ලකුණු ලබා ගැනීමේ යන්ත්‍රයේ වේගය තරමක් දුරට අඩු වී තිබෙන ආකාරයක් තමයි දකින්නට ලැබෙන්නේ. මෙන්න 135 වෙනි ලකුණ ඒ අතර වාරයේ ඩීප් කවර් පොයින්ට් දෙසට පහර එල්ල කරමින් ලබා ගන්නවා. දැන් මේ ඔබ දකින්නේ මහින්ද ප්‍රේක්ෂකාගාරය ඉන්ෆිනිටි සංගීතයට ඔවුන් ඒ විනෝදාශ්වාදය උපරිමයෙන්ම ලබා ගන්න ආකාරය තමයි දකින්නේ. මොකද මේ තමයි අවසන් මිනිත්තු කිහිපයේ මේ මහා සංග්‍රාමයේ ඒ සතුට භුක්ති විඳින්න තමයි අද එන්නේ. දැන් ඔබටත් පැරණි යාළු මිත්‍රාදීන් හම්බුණා කිව්වා. කොහොමද දැන් ඒ අය දැක්කහම තියෙන සතුට සහ ඒ අත්දැකීම කොහොමද? මොකද අපිට තවමත් ඒ අත්දැකීම ලබා ගන්න කල් වැඩිද කියලාත් හිතනවා. මොකද අපි පාසලෙන් නික්ම ගිහිල්ලා තවමත් අවුරුදු කිහිපයක් ගත වෙන්නේ. නමුත් ඔබ දශක ගණනාවක් ගත වෙලා තියෙනවා. කොහොමද ඒ යාළුවෙක් හම්බුනහම එහෙම නැත්නම් ඒ ගුරුවරයෙක් හම්බුනහම කොහොමද ඒ දැනෙන සතුට සහ ඒ හැඟීම කොයි වගේද? ඒක ඒ හැඟීම ඇත්තටම විස්තර කරන්න බෑ. මොකද අපිට ඒ තිබිච්ච අතීතය
එනවා කියන්නේ අපි පින්තූර ගලාගෙන යනවා ඉස්සරහම සිද්ධියෙන් සිද්ධියට කතාව යනවා ඔක්කොගෙම. ඉතින් මොකද මේ අපිට මං ඔයාලට කලින් කිව්වා වගේ මෙච්චර පහසුකම් තිබුණේ නැහැ. අනික අපි බොහොම පුංචි මේ කමියුනිටි එකක් ඒක. ලොකුවට තිබුණේ නැහැ. ඉතින් අපි ඔක්කොම එකයි හැම ගමක් ගත්තත් ගමේ ඉන්න හැම කෙනාම අපි දන්නවා. දැන් මගේ ටීම් එකේ ගහන හැම කෙනාම මගේ ගෙදර යන සමහරක් වෙලාවට මට මතකයි බෝල වැදිලා මගේ අම්මා තමයි තෙල් ගාන්නේ. මගේ අම්මා වෙද මහත්තයෙක් නෙවෙයි. නමුත් වෙද නෝන කෙනෙක් නේ. නමුත් ඔය ප්ලේයර් නමුත් ඒ ගෙදරින් ලබා දෙන සහයෝගය විශේෂයෙන්ම මේ පාසල් ක්‍රීඩකයෝ අද මෙහෙම සෙල්ලම් කරන්නේ ඇත්තටම ඒ ගෙදරින් ලබා දෙන සහයෝගය. මොකද සම්බන්ධයක් තිබුණා. අපි දන්නවා සාමාන්‍යයෙන් අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් කියන්නේ අර පොත ගන්න මේ පොත පාඩම් කරන්න අද ඇති ඔය සෙල්ලම් කරා දැන් ඕව කර කර ඉඳලා හරියනවාද ඕක තමයි ගෙදරින් එන මුල්ම පණිවිඩය. එතන සාධාරණ මේකක් තියෙනවා ඒගොල්ලෝ ඉල්ලීමක් තියෙනවා. මොකද හැම අම්ම කෙනෙක්ගේම තාත්තා කෙනෙක්ගෙන් බලාපොරොත්තුව දරුවෙක්ව ඉහළට අරගෙන යන්න විශේෂයෙන්ම අධ්‍යාපනය අතින්. මොකද අම්මා කෙනෙක් තාත්තා කෙනෙක්ගේ බලාපොරොත්තුව ඒක. නමුත් ගෙදරින් ලැබෙන ඒ දායකත්වයත් අපිට අමතක කරන්න බෑ පාසල් ක්‍රීඩකයෙක්ගේ සිට ජාත්‍යන්තර ක්‍රීඩකයෙක් දක්වා නිර්මාණය වෙන ගමනේදී. දැන් අපි මේ මහා ක්‍රිකට් සම්ප්‍රදායන් පිළිබඳව කතා කරනකොට අතුල මහත්මයා දැන් අපි දකිනවා විශේෂයෙන්ම මේ පාසල් කූඩාරමේ ඉඳලා මේ අධිශිෂ්‍ය කූඩාරම දක්වාම විහිදුණු විසිරුණු ප්‍රේක්ෂකාගාරයක් අපිට දැක බලා ගන්නට පුළුවන්. දැන් එවැනි ප්‍රේක්ෂකාගාරයක් මෙවැනි රූපරාමු සහිතව ලෝකේ ඕනෑම තැනක ඉඳලා අද බලන්න පුළුවන් විදිහට තාක්ෂණය දියුණු වෙලා තියෙනවා. ඒ තාක්ෂණය විශේෂයෙන්ම සජීව විකාශයන් විදිහට පාසල් විකාශයන් විදිහට මෙරට පාසල් ඉතිහාසය තුළ හඳුන්වා දුන්නේ මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායම. ඔවුන් තමයි පළවෙනි වරට ලංකාවේ පාසල් සිසුන් විසින්ම කරපු ලයිව් වෙබ්කාස්ට් එකක් ක්‍රියාත්මක කරන්නේ මීට දශක කිහිපයකට පෙර ආතුව. එතෙන් සිට මේ දක්වාම ඔවුන් පැමිණ තිබෙනවා විශේෂයෙන්ම මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායම ආච් 92 ඒ වගේම මහින්ද විද්‍යාලයේ ජනමාධ්‍යකාවේ මේ සියලු දෙනාම අප්‍රතිහත ධෛර්යයෙන් යුතුව මේ සුපැහැදිලි රුදසුන් සමගින් මේ තරගයේ රූපරාමු ඒ වගේම තරගයේ සුවිශේෂී අවස්ථා ප්‍රේක්ෂකීන්ට සමීප කරන්න විශාල දායකත්වයක් ලබා දෙනවා. අපි මේ පිළිබඳව සිහිපත් කළ යුතුමයි. මොකද ඔබ ක්‍රීඩා කරන අවධියේදී හරියට ගුවන් විදුලියක්වත් තිබුණේ නැහැ. ගුවන් විදුලියෙන් පවා මේ තරගයේ ප්‍රචාරය නොවුණු අවස්ථාවක තමයි ඔබ පාසල් කාලේ ක්‍රීඩා කළේ. නමුත් අද වෙනකොට තාක්ෂණය හාත්පසින්ම වෙනස්. මහින්දීයන් ඉන්නවා ඈත දුර රටවල් වල, රිච්මන්ඩ් වරුන් ඉන්නවා ඈත දුර රටවල් වල. නමුත් ඔවුන්ට අද තමන්ගේ ජංගම දුරකථනයෙන් මේ තරගය නරඹන්න පුළුවන්. මොකද හිතෙන්නේ මේ තාක්ෂණික විප්ලවය සහ මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායම, රිච්මන්ඩ් විද්‍යාලයේ වෙබ් කණ්ඩායම මේ ලබා දෙන තරගය වෙනුවෙන් ලබා දෙන ඒ දායකත්වය පිළිබඳව ඔබතුමන්ගේ අදහස මොකක්ද? ඉතාමත්ම ආඩම්බරයි. මට වැඩි විස්තර කියන්න ඕනේ නැත්නම් මේ වචනේ තියෙන හැම දෙයක්ම ආඩම්බරයි මේ ගැන සන්තෝෂයි. මොකද මේක මෙහෙම වෙන්න ඕනේ. මොකද අපි ඉන්න කාලයත් එක්ක මෙහෙම නොවුන නම් තමයි ප්‍රශ්න පුදුමයක් වෙන්න ඕන. අපි ප්‍රශ්නයක් වෙන්න ඕන. ඉතින් ඒක නිසා මම කැම විශේෂයෙන් මේ පාසල් ළමුන් මේ දේ කරනවා කියන එක ලොකුම හරිම ආඩම්බරයක් මට දැනෙන්නේ. මේ ළමයි දිහා බැලුවම මෙතන මම මෙච්චර හිතුවේ නෑ ඇත්ත මේ ගැන මේ පොඩ්කාස්ට් එකක් දෙනවා කොහොම. නමුත් මේක ඇතුළට ආවම මට තියෙනවා මේ ළමයින් කැපවීම කොච්චර මේකක්ද පාසලේදී. ඒතකොට මේ ඒ ගුරුවරියන් දාන මෙතනට දාන ශ්‍රමය මේ ළමයිව මෙතනට ගේන්න මේ ආම්පන්න ටික දැක්කම මෙතන හරිම සන්තෝෂයි. විශේෂයෙන්ම මහින්ද විද්‍යාලයේ වෙබ් කණ්ඩායම මේ වෙබ් විකාශය ඒ වගේම රූපවාහිනී විකාශය ඔබ වෙත සමීප කරද්දී රිච්මන්ඩ් විද්‍යාලයත් ඒ වගේම රිච්මන්ඩ් ලයිව් කණ්ඩායම තවත් විකාශයක් ගෙන එනවා. මේ තමයි මහින්ද විද්‍යාලයේ සහ රිච්මන්ඩ් විද්‍යාලයේ මේ වෙබ් කණ්ඩායම් වල විශේෂත්වය. ඔවුන් ඊටම විශිෂ්ට කාර්යභාරයක් ඉටු කරනවා. මේ දින තුන පුරාම මේ ක්‍රීඩාංගණයට පැමිණීමට යම් කිසි ප්‍රේක්ෂකයෙකුට අවස්ථාවක් නොලැබුණොත් නිවසේ සිට හෝ ඕනෑම තැනක ඉඳලා අද වෙනකොට බලන්න පුළුවන් ආකාරයෙන් ඔවුන් ඒ තාක්ෂණයෙන් උපරිම දායකත්වය ලබා දී තිබෙනවා තමන්ගේ පාසල වෙනුවෙන්. මොකද පාසල් කාලයේ මේ ලබා ගන්න අත්දැකීම් තමයි ඔවුන්ව අනාගතයේදී ඒ තාක්ෂණික ගමන තුලත් ඔවුන්ගේ රැකියාව තුලත් ඔවුන් ඉදිරියට ගෙන යන්න මනා පිටිවහලක් බවට පත් වෙන්නේ. දැන් අපි තරගයේ වෙත අවධානය යොමු කරොත් ලකුණු 139යි කඩලු 4යි දුලසිත් දර්ශන ලකුණු 77යි. ඔහුගේ අනෙක් අන්තයෙන් පන්දුවට පහ දෙන ක්‍රීඩකයාගේ ජර්සි නම්බරයත් 77. ඒ පුබුදු ඒ අරෝෂ පන්දුවට පහර දෙමින් ඉන්නේ. අරෝෂ උපනායකයා ලකුණු 2යි ඔහු.
දැන් තවත් ලකුණක් එක් කරගන්නවා. ලකුණු 78 දක්වා ක්‍රමිකව ලකුණු පෝරුව පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ඉහළ ලංවා ගන්න දුල්සිත් සමත් වෙනවා. දුල්සිත් කෙමෙන් ශතකයට ලං වෙනවා. ප්‍රේක්ෂකාගාරයෙන් බලා ඉන්නේ මේ දෙස. ඒ වගේම අනෙක් අන්තයෙන් ඉන්න අරෝෂත් ඒ සඳහා අවස්ථාව ලබා දෙන ආකාරයක් තමයි දකින්නේ. තවත් පන්දුවාරයක නිමාවයි මේ සනිටුහන් වෙන්නේ. පන්දුවාර 39ක් අවසන් වන විට මහින්ද දෙවෙනින්ම දැක්වෙන්නේ ලකුණු 139යි කඩුළු 4ක් ලෙස. නැවතත් අපි Match fun prima කොත්තුමේ තියනකම්. නැවතත් අපි අතුල සමරසේකර මහත්මයාත් සමග කතා බහට යොමු වුණොත් අපි දකිනවා අද වෙනකොට විශේෂයෙන්ම මේ මහින්ද රිච්මන්ඩ් මහා ක්‍රිකට් තරගයේ තව තවත් විහිදී විසිරී ගොස් තිබෙනවා. විශේෂයෙන්ම අපේ ආදිශිෂ්‍ය සංගම්වල තවත් උපශාඛාවන් තිබෙනවා විදේශ රටවල් වල. අපි ගත්තොත් එක්සත් අරාබි එමිරාජ්‍යයේ ශාඛාවන් තිබෙනවා. ඒත් එක්කම එංගලන්තයේ ශාඛාවන් තිබෙනවා. තවත් ඈත රටවල් වල ඕස්ට්‍රේලියාවේ මේ වගේ විවිධ රටවල් වල විහිදී ගොස් තිබෙනවා මේ උපශාඛාවන් මහින්ද විද්‍යාලය ආදිශිෂ්‍ය සංගමයේ සහ රිච්මන්ඩ් විද්‍යාලය ආදිශිෂ්‍ය සංගමයේ. ඒ අතරත් සුවද ක්‍රිකට් තරඟ තියෙන ආදිශිෂ්‍යයන්ගේ මොකද හිතන්නේ ආදිශිෂ්‍යයෙක් විදිහට මේ වගේ තරඟ සංවිධානය වීම සහ මේ ලෝක ව්‍යාප්තියක් සිද්ධ වෙන්නේ අතරම මේ ආදිශිෂ්‍යයන් අතරේ ඒ රටවල් වලට ගියත් ළමන්ගේ පාසල අමතක කළා නැහැ. නෑ මේ ආදිශිෂ්‍යයන් එක දිගටම ගෙනියනවා. නමුත් මට මෙතනදී විශේෂ දෙයක් කියන්න තියෙනවා. දැන් පුතා සඳහන් කරා මේ අපේ ආදිශිෂ්‍ය මහින්ද ආදිශිෂ්‍ය සංගම් හැම රටකම තියෙනවා කියලා. නමුත් ඕස්ට්‍රේලියාවේ මම ජීවත් වෙන ඕස්ට්‍රේලියාවේ මහින්ද ආදිශිෂ්‍ය සංගමයක් නැහැ. නමුත් එහි විශේෂ සංගමයක් තියෙනවා. ඊට වැඩිය මම හිතන්නේ ලෝකේ පළමුවට හරි ලෝකේ තියෙන එකම ආදිශිෂ්‍ය සංගමයක වෙන්න පුළුවන්. මහින්ද රිච්මන්ඩ් දෙකම එකහු වෙලා තියෙන එකම සංවිධානය. ඕස්ට්‍රේලියාවේ තියෙන්නේ දෙවිදුහල් ඒකට කියන්නේ අපි RMOBA රිච්මන්ඩ් මහින්ද ඕල් බෝස් ඇසෝසියේෂන්. ඒ සුවිශේෂී අවස්ථාවක් ඇත්තටම. ඔව් ඒ කිසිම ඒ කියන්නේ අපි වෙන් වෙලා නැහැ. අපි ඕස්ට්‍රේලියා ඒ රටේදී අපි ඔක්කොම එකයි. අපි දෙගොල්ලෝ මහින්ද රිච්මන්ඩ් දෙගොල්ලොම එකහු වෙලා සැබෑ ආදරවන්තයෝ. එකම ඇසෝසියේෂන් එකක් තියෙන. ඒ කිසි ප්‍රශ්නයක් නැහැ. අපි හැමදෙනාම එක විදියට ඒ සංවිධානය කරනවා, තරඟ සංවිධානය කරනවා, උත්සව සංවිධානය කරනවා. දැන් ඒකටත් මම හිතන්නේ 1992 90 ගණන් වල පටන් ගත්තේ. නමත් 95 ඉඳලා සමාජිකයෙක් එකේ ඉතින් හරිම සුවිශේෂයි. ඉතින් මම ඒක කිව්වේ අපිට එහෙම මහින්ද එකක් නෑ කියලා. එහෙ තියෙන මහින්ද රිච්මන්ඩ්. ඔව් රිච්මන්ඩ් මහින්ද ඕල් බෝස් ඇසෝසියේෂන්. වෙනසක් නෑ. සුහදත්වය ඒකාවන්ව තියෙන ඒ හැඟීම ඒ ආකාරයෙන්ම පවත්වාගෙන යනවා. ඇත්තටම මේ මහින්ද රිච්මන්ඩ් මහා සංග්‍රාමයේදී විතරයි මෙහෙම මේ සංග්‍රාමයක් වෙන්නේ. ඇත්තටම ඒ අර තරඟකාරීත්වය සහ පාසල් අභිමානය එක්ක බැඳිච්ච කාරණයක්. ඒ සංග්‍රාමයේ ඒ ගතිය තියෙන්නත් ඕන. අතුල මහත්මයා නැත්තම් අර අපි කියනවානේ මේ මැච් එකේ පොඩි thrill එකක් නෑ. එහෙම නැත්තම් ඒ අර සංග්‍රාමයක හැංගීම එන්නේ නැහැ කියලා. මොකද මේක ආදරවන්තින්ගේ සංග්‍රාමය. ඒ පාසල් ක්‍රිකට් ගැටුමකදී ඒ ඝට්ටනයන් තිබිය යුතුයි. නමුත් ඒ සහෝදරත්වය පළුදු නොවන ප්‍රමාණයට ඒ ආරක්ෂා කරගන්න පරමාර්ථය තිබිය යුතුයි. පරමාර්ථය අමතක කළා අපි වැඩ කරන්න ගියොතින් අපේ මූලික පරමාර්ථය එතන ප්‍රශ්නයක් තියෙනවා. එහෙම නැතුව ඕන දෙයක් කරගන්න පුළුවන්. අනිවාර්යෙන්ම මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සංග්‍රාමය මේ ආකාරයෙන් ඉදිරියට යන්නෙත් මෙන්න මේ කියන කාරණය පදනම් කරගෙන. ඒ කියන්නේ යම් කිසි මත ගැටුම් තියෙන්නට පුළුවන්. කෙසේ වෙතත් අවසානයේ ඒකාවන්ව එක් තීරණයකට ඇවිත් මේ මහින්ද රිච්මන්ඩ් මහා තරගය ඉදිරියටත් පවත්වාගෙන යාම වෙනුවෙන් දෙපිළම ඒකාවන්ව හිට ගන්නවා. ඒ තමයි මේ සහෝදරත්වයේ අපූර්වත්වය. දැන් ඒ අතර වාරේ තවත් ලකුණක් කරා පිටිකරුවන් දෙපළ පැති මාරු කර ගන්නවා. මේ 143 වෙනි ලකුණ මහින්ද ලකුණු පෝරුවේ එය පා ආවරණයේ වැදුණු බවට විනිසුරුවරයා සංඥා කිරීමත් සමග අතිරේක ලකුණක් බවටයි මෙය පත්වන්නේ. මේ පන්දුවාරේ ක්‍රියාත්මක කරන්නේ මලිත් ලකුණු 29යි එක් කඩුල්ලයි. දැන් අවසන් භාගයේ ක්‍රියාත්මක වෙමින් තිබෙන්නේ මේ මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටනේ දුල්සි දර්ශනීය පහරවල් වලින් ඉනිම සකස් කරගත් ක්‍රීඩකයෙක්. ඔහු පන්දු 128යි ලකුණු 79යි. ඔහු ශතකය කරා කිට්ටු වෙද්දී වෙලාව හරස් වේදයි සැකයක් පවතිනවා. කොහොම නමුත් අපි බලමු
ඔහු කොයි ආකාරයෙන් මේ අවසන් පන්දු වාර කිහිපය තුල ක්‍රියාත්මක වේද කියා යම් හේකින් ඔහුට ශතකයක් ලබා ගන්නට හැකියාවක් ලැබුණොත් ඒ අමතක නොවන ශතකයක් බවට පත් වෙන අතුල මහත්මයා මොකද දින 3ක් බවට පත් වෙන අවස්ථාවක ක්‍රීඩකයෙක් ශතකයක් ලබා ගැනීම පෞද්ගලිකව ඔහුට වගේම ඉතිහාසයට එක්වීමේදී ස්වර්ණමය අවස්ථාවක්. අනිවාර්යෙන් විශේෂයෙන් මම අර කලින් කිව්වා වගේ මහා තරඟකදී ලකුණු ගැනීම ඉතාමත් ලේසි නෑ මේ පීඩනය පාලනය කිරීම. නමුත් ඔහු මේ වෙලාවේ ඒක හොඳට කරගෙන යනවා. නමුත් මට හිතෙනවා මේ අපේ මේ ඉනිම මේ තුන්වෙනි දවසේ ගහන ශ්‍රී ලංකන් මහින්ද විද්‍යාලයේ කණ්ඩායම ශ්‍රී ලංකන් ඉනිම පළවෙනි දවසේ තමයි ගහන්න තිබුණේ කියලා. එහෙම වුණා නම් මැච් එක මේ තරඟයේ වෙන විදිහකට අහවර වෙන්න තිබුණා. අනිවාර්යෙන්ම දැන් ඇතැම් වෙලාවට මේ කාලගුණය හරස් වීමත් සිද්ධ වුණා. ඒ වගේම ස්ලෝ ඕවර් රේට් එක පන්දු වාරයේ ක්‍රියාත්මක කිරීමේ වේගය අවම වීම අඩුවීම පළවෙනි දිනේදී පන්දු වාර 72යි රිච්මන්ඩ් විද්‍යාලය විසින් ක්‍රියාත්මක කළේ. මේ පිළිබඳවත් ඇතැම් වෙලාවට විවේචන එල්ල වුණා. විනිසුරුවරුන්ගෙන් පවා අවස්ථා කිහිපයකදී ඒ පිළිබඳව පන්දු යවන්නන්ට අවවාද කිරීම පවා සිද්ධ කළා. පන්දු වාර 72යි ක්‍රියාත්මක වුණේ මෙයත් යම්කිසි ආකාරයේ බලපෑමක් කළා. ඊළඟට ඊයේ දිනේදී වර්ෂාවෙන් බාධා එල්ල වුණා. අවසන් අඩහෝරාව වගේ කාලය තුල මේ කාරණා දෙකම මේ තරඟයේ තීරණයකින් තොරව අවසන් වීම කෙරෙහි නිසක වශයෙන්ම බලපෑවක් කියන්නට පුළුවන්. දැන් ලකුණු 80යි. තවත් ලකුණු 20ක් පමණයි අවශ්‍ය වෙන්නේ දුල්සිත ශතකය කරා යන්නට. අද අනාවකි පළ වුණා කාලගුණේ හරස් වේ කියා. නමුත් තවමත් ස්වභාව ධර්මයේ එම හරස්වීමක් කළා නැහැ. අද මේ තුන්වෙනි දිනේ නිසා විය යුතුයි. මොකද තුන්වෙනි දිනේ තමයි අවසන් වෙන දිනේ තමයි වඩාත්ම උද්වේගකර දිනේ බවට පත් වෙන්නේ මේ මහින්ද රිච්මන්ඩ් සහෝදරයින් එකිනෙකා වැළඳගන්නේ සතුට සමරන්නේ අන්තිම දිනේදී. මොකද ඉස්සර ඇතැම් වෙලාවල් වලට ගැටුමකින්ම අවසන් වෙච්ච මේ මහා ක්‍රිකට් තරඟයේ අද වැළඳ ගැනීමකින් සුවදත්වයෙන් යුතුව අවසන් වෙනවා. ඒ නේද අතරම විය යුත්තේ අතුල මහත්මයා. අනිවාර්යෙන්. එතනින් එහා තියෙන බලාපොරොත්තු බොහොම අඩුයි. අර සුහදත්වයේ නිසානේ මේක සුහද තරඟයක් කියලා කියන්නේත් අපි ඇත්තටම මුලින් ඉඳලා මේ Lovers Quarrel කියලා කියන්නේ ආදවන්තරින්ගේ සටන කියන්නේ ඒකයි. ඉතින් ඒක අවසන් වී යුත්තේ එසේමයි. ඒ අතර වාරයේ ඒ තරඟයේ සිදුවී යුත්තේ එසේමයි. අපි මුලට ගියොතින් පටන් ගැනීමට පෙර තිබෙ යුත්තේ එසේමයි. ඒ වෙනස් වී ඒකයි මම කියුවේ මුලින්ම පරමාර්ථය අපේ අමතක නොකළ යුතුයි. මොන දේ ආවත්. මොකද අපි මේ නෙට්වර්ක් එකක් නේ හදන්නේ. අපි හැම කෙනාටම නේද? අපි මයින්ඩරිච්මන් කියලා අපි මේ එක එක විශේෂයෙන්ම මේ ආදි ශිෂ්‍යයෝ වත්මන් ශිෂ්‍යයෝ මේ ක්‍රීඩා තරඟයේ වෙනුවෙන් දක්වන දායකත්වයේ ඔවුන් ඒ සඳහා ලබා දෙන ආදර්ශය තමයි අනාගතයේ පාසලට එන්න සහ මේ වෙනකොට පාසලේ ඉන්න දරුවන්ට ආදර්ශයක් බවට පත් වෙන්නේ. මොකද ඒ දෙස බලාගෙන තමයි මේ වත්මන් ශිෂ්‍යයෝ හැදෙන්නේ. ඇත්තටම පාසලේ අනාගතය තීරණය කරන්නේ මේ ආදි ශිෂ්‍යයන්ගේ සහ මේ වත්මන් ශිෂ්‍යයන්ගේ හැසිරීම සහ ඔවුන් කටයුතු කරන ක්‍රියාකලාපය. මෙන්න දැන් ඉක්මන් ලකුණු දෙකක් මේ දැන් මහින්දේ සැලසුම වී තිබෙන්නේ කෙසේ හෝ දුල්සිත මේ ශතකයේ කරා යන්නට අවශ්‍ය පරිසරය සකස් කර දීම, ඒ වටපිටාව සකස් කර දීම, ඒ මැනවින් ඉටු කරනවා අරෝෂ කණ්ඩායම් උපනායකයා. ඔහු පිටිකරණයේ උසස් වීමක් ලැබෙමින් තමයි මේ ස්ථානයේ ක්‍රීඩා කරන්නේ. නැත්නම් තවත් කඩුල්ලක් දෙකක් බිඳවන්නට පස්සේ තමයි අතරම ඔහු පන්දුවට පහර දෙන්නේ. දැන් තමන්ට ලැබිච්ච අවස්ථාවෙන් අනෙක් අන්තයේ පන්දුවට පහර දෙන මේ දුල්සිත් තමන්ගේ සගයාට උපරිම අවස්ථාව ලබා දෙනවා. අතරම මේ සුවිශේෂී අවස්ථාවක් අනෙක් අන්තයේ පන්දුවට පහර දෙන ක්‍රීඩකයා සතුව ඒ තියෙන මිත්‍රත්වයේ ලෙන්ගතුකම සහ අනෙක් ක්‍රීඩකයාට අවස්ථාව ලබා දී යුතුයි. ඔහු ශතකයේ කරා යන්නට ඔහුට අවස්ථාව ලබා දී යුතුයි කියන හැඟීම ඔහු තුල තිබිය යුතුමයි. ඒ තමයි සැබෑ සහෝදරත්වයේ අතුල මහත්මයා. ඒ තමයි ක්‍රීඩාවේ පැවැත්ම වෙනුවෙන් අතරම බලපාන කාරණේ බවට පත් වෙන්නේ. මෙන්න ප්‍රිය ක්‍රීඩාලෝලේ හිතවතුනේ දුල්සිත් දර්ශනගේ දර්ශනීය ඉනිම නිමාවට පත් වෙනවා. මහින්ද ක්‍රීඩාලෝලීන් බලා සිටි ශතකය දැන් ලකුණු 82කින් සීමාව වෙනවා. ප්‍රිය ක්‍රීඩාලෝලේ හිතවතුනේ ලකුණු 82ක අනර්ඝ ඉනිමක් ක්‍රියාත්මක කරමින් සිටියේ ශතකය පෙනෙන මානේ ලකුණු 18ක් පමණක් පසුපසින් සිටින අවස්ථාවක ඔහු වේගෙන් ලකුණු රැස් කරන්නට ගිය උත්සාහය අසාර්ථක වෙනවා. එවර විශිෂ්ට ගණයේ උඩපන්දු රැකීමක් ලකුණු 82ක් රැස් කරගෙන සිටියේ. මෙන්න පුනරූපණය තමිදු ප්‍රදීප්ත කණ්ඩායම් නායකයා ක්‍රියාත්මක කළ පන්දුවට ඩ්‍රයිව් කිරීමක් කරන්නේ එක්ස්ට්‍රා කවර් කලාපයේ ක්‍රීඩකයා. මෙන්න රැක ගන්නා ආකාරය විශිෂ්ට ගණයේ උඩපන්දු රැකීමක් එයත් අගය කළ යුතුයි. මෙන්න දැන් රිච්මන්ඩ් ප්‍රේක්ෂකයෙක් දජය රැගෙන යනවා දුල්සිත් ගාවට.
ඒ ගිහිල්ලා ඒ සහෝදරත්වයේ පළ කරනවා ඒ සුබ පැතුම් පළ කරනවා දුල්සිත් දර්ශන තවත් ඔහුට වසර කිහිපයක් තියෙනවා ක්‍රීඩා කරන්න. නමුත් ඔහු ඒට සුබ පෙර නිමිති මේ පළ කරන්නේ පන්දු 131කින් ලකුණු 82ක් ඔහු රැස් කරගන්නවා අපේ ක්‍රීඩාලෝලයේ හිතවතුනි මහින්ද රිච්මන්ඩ් මහා සංග්‍රාමයේ 120 වෙනි අදියරේදී ඔහු දෙවන ඉනිමේදී ලකුණු 82ක් වටිනා ඉනිමක් අපි ශතකයේ බලාපොරොත්තු වුණා. විශේෂයෙන්ම මහින්ද ප්‍රේක්ෂකයන් ශතකයේ බලාපොරොත්තු වුණා. නමුත් ඔහුට ඒ සඳහා අවස්ථාවක් ලැබුණේ නැහැ. ඒ කොහොම නමුත් ඔබතුමන්ටත් අයියෝ අපරාධි කියලා කියුණා. අවාසනාව නේද? අවාසනාව. එහෙම තමයි හරස් වෙන ක්‍රීඩාව විනිශ්චිතයි. ඒ තමයි ක්‍රීඩාවේ ස්වභාවය. තාමත් අර මහින්දේ කැක්කුම එනවා. ක්‍රීඩකයෙක් අවුට් වෙද්දී එහෙම නැත්නම් ක්‍රීඩකයෙක් පන්දු රැක ගන්න බැරි වුණොත්. ඒ තමයි මහින්දකම අපේකම මහින්දේ කියන හැඟීම. ඒ මහින්දයට පවණක් සීමා වෙච්ච කාරණයක් නෙමෙයි රිච්මන්ඩ් වරුන්ටත් එහෙමයි. රිච්මන්ඩ් ආදී ශිෂ්‍යයෙක් ඇවිත් මෙතන වාඩි වුණත් ඔහුටත් එන්න පුළුවන් නිරායාසයෙන්ම. මොකද ඔබ මහින්දය ජාත්‍යන්තරයට ගෙන ගියපු ක්‍රීඩකයෙක්. ඒ නිසා ඔබට ඒ සඳහා සාධාරණ හේතු ඕනෑ තරම්ම තිබෙනවා. දැන් ලකුණු 147යි කඩුළු 5යි මහින්ද දෙවන ඉනිම මේ ක්‍රියාත්මක වෙන්නේ. දැන් සහන්ජිත් පන්දුවට පහර දෙන්න පැමිණ තිබෙන්නේ මේ තවමත් කවීන්ගේ පැමිණීම අපි දකින්නේ නැහැ. යම්කිසි උපක්‍රමයක් විය යුතුයි. එහෙම නැත්නම් කවීන් Tamanගේ සගයින්ට පන්දුවට පහර දෙන්නට ඉඩ ලබා දීමක් වෙනවා වෙන්නට පුළුවන්. දැන් මේ සමහරකට ආබාධයක් තියෙනත් පුළුවන් නේද? අපිට නොපෙනුණු ආබාධයක්. අනිවාර්යෙන්ම අතුල මහත්මයා ඒ කියන්නේ කවින් පිළිබඳව සඳහන් කළ යුතුම කාරණේ වෙන්නේ ඔහු මහින්ද රිච්මන්ඩ් ආදරවන්තින්ගේ සටන නියෝජනය කරන්නෙත් නායකයා විදිහට ආබාධයක් තබා ගැනීම. ඔහු ආබාධයකට ගොදුරු වීමත් එක්කම තමයි ඔහු මේ මහා ක්‍රිකට් තරගය සඳහා ක්‍රීඩා කරන්නේ. එයම ඇත්තෙන්ම මහින්ද විද්‍යාලයට හොඳ උත්තේජනයක්. මොකද නායකයා දැඩි අවධානමක් අරගෙන කණ්ඩායම වෙනුවෙන් ක්‍රීඩා කළ යුතුයි කියන හැඟීමෙන් තමයි ඔහු ක්‍රීඩා පිටියට එන්නේ. ඔහුගේ දණහිසේ ආබාධයක් තබාගෙන තමයි ඔහු පන්දුවට පහර දෙන්නට එන්නේ. දැන් යම්කිසි අවිනිශ්චිත තත්ත්වයක් උද්ගත වී තිබෙනවා ක්‍රීඩා පිටිය තුල. ලකුණු 147යි කඩුළු 5යි මහින්ද දෙවන ඉනිම මෙය දිනය නිමා වීමක් වීමට කිසිම හැකියාවක් නැහැ. මොකද විනිසුරුනේ සංඥා කරේ නැහැ. මොකද තාමත් විකට් ගැලෙවෙත් නැහනේ. ඔව්. මොකද ඔබ කිව්වාගේ බේලේ ඉවත් කිරීමක් සිද්ධ වුණෙත් නැහැ. මේ නිසා අපිට විශ්වාස කරන්න පුළුවන් නේ මහින්ද විද්‍යාලයේ ඉනිම අත්හිට වීමක් යයි. ලකුණු 10ක් පසුපසින් තමයි මහින්ද දෙවන ඉනිම ක්‍රියාත්මක කරන්නට පිටියට පිවිසියේ. දැන් ඔවුන් ලකුණු 147ක් ප්‍රෙස් කරගෙන කඩලු 5කට ඉනිම අත්හිටවනවා. තවත් මිනිත්තු කිහිපයක් පමණ ඇත්තටම තරගයේ ක්‍රියාත්මක වීමට තිබෙන්නේ. දිනේ නිමා වීමට තිබෙන්නේ. කෙසේ නමුත් අවසන් මොහොතේදී තීරණය කරනවා මහින්ද විද්‍යාලය විසින් ඉනිම අත්හිටවීමට තවත් මිනිත්තු කිහිපයක් තරගයේ ක්‍රියාත්මක වේයයි අපිට විශ්වාසය පළ කරන්නට පුළුවන්. දැන් හතරේ සීමාව වාසන්නේ ප්‍රේක්ෂකයන් රොද බැඳගෙන ඉන්නවා. මේ තමයි අපි අවසන් වසර කිහිපයේ දැක්කේ සහෝදරත්වයේ. තවත් මිනිත්තු කිහිපයකින් මේ ක්‍රීඩා පිටියේම අපිට දකින්න පුළුවන්. ක්‍රීඩා පිටියේ පුරා කළු රන්වන් රතු නිල්වන් දජ අතතිව ඒ සහෝදරත්වයේ බෙදා හදා ගන්න මහින්දියන් සහ රිච්මන්ඩ් වරුන්. දැන් ඔබතුමා ඉන්න වෙලාවේ මේ වගේ ප්‍රශ්නයක් අහුවේ නැති වුණොත් ඒක හරි අඩුපාඩුවක්. දැන් මේ මහින්ද රිච්මන්ඩ් මේ වගේ සංග්‍රාමයක් ඇතුලේ ක්‍රීඩා කරනකොට අර ඔබතුමා කිව්වා ක්‍රීඩකයෙක්ට සාමාන්‍යයෙන් පිටිකරුවෙක් නම් මැදට ගියාට පස්සේ තනි වෙනවා වගේ හැඟීමක් එනවා. ප්‍රතිවාදියට මුහුණ දෙන්න ඕන. දැන් සැලසුම් සකස් කිරීමේ කාරණේදී ඒක උතරම් ප්‍රෙෂර් එකක්ද එහෙම නැත්නම් පීඩනයක්ද මේ වගේ දැවැන්ත ප්‍රේක්ෂකාගාරයක්. මොකද පාසල් තරඟ වාරයේදී මෙවැනි ප්‍රේක්ෂකාගාරයක් බලා ඉන්නකොට නෙමේ ක්‍රීඩා කරන්න ලැබෙන්නේ. ඇතම් ක්‍රීඩකයන්ගේ මංගල මහා ක්‍රිකට් තරගය, පාසල් ක්‍රිකට් තරගය, එවැනි තරගයකදී මෙවැනි දැවැන්ත ප්‍රේක්ෂකාගාරයක් ඉදිරියේ ක්‍රීඩා කිරීම ඇත්තටම අර පාසල් මට්ටමින් ක්‍රීඩකයෙක්ට කොයි වගේ බලපෑමක් කරනවද සහ කොයි වගේ තරඟ සැලසුම් සකස් කරන්න මේ මහා ක්‍රිකට් තරගයකදී? පීඩනය ඒ සැලසුම කියන්නේ පුතා ඒ මොහොතට පීඩනය පාලනය කිරීමේ හැකියාව තමයි සැලසුම් කර යුත්තේ. අපි ක්‍රීඩාවේ තියෙනවා එක විදිය සැලසුම්. අපි ක්‍රීඩාවට එනකොට සැලසුම් තියෙන සැලසුම් වලදී අපි හුඟක් වෙලාවට හැම දෙයක්ම ගන්නවා එළියට අරගෙන බලනවා මොකද්ද අපි කරන්නේ ක්‍රීඩාවෙන් විශේෂයෙන් මොකද්ද බලාපොරොත්තු වෙන්නේ කියලා. මේ තරගයේ ජයග්‍රහණයටද නැත්නම් අපි මේකේ එක අවස්ථාවන් තියෙන සමහරක් තරඟ තියෙනවා අපි ජයග්‍රහණය කරන්නම ඕනේ නැහැ. එක ටූර්නමන්ට් එකක යනවා අපිට මේක ඩ්‍රෝ කරා නම් ඇති. අපිට කප් එක හම්බ වෙනවා. හරි ඒ වගේ මේ ඉතින් ඒ විදිහේ සැලසුම් තියෙනවා. නමුත් මේ වගේ විශේෂයෙන් සැලසුමක් කරනවා කියන්නේ තමන්ගේ පීඩනය පාලනය කර ගැනීම තමයි තියෙන්නේ.
ඉතින් ඒ පීඩනයක් දෙවිදියකට එනවා. මොකද බාහිරව එනවා Tamanට පීඩනයක්. ඔය ප්‍රේක්ෂකයාගෙන් වා කිව්වා වගේ එහෙම නැත්නම් පාසලේ ඉන්න ආදි ශිෂ්‍යයන්ගෙන් හරි පාසලේ Tamanගේ නොදැනුවත්වම එනවා Tamanගේ පුහුණුකරුගෙන් පීඩනයක් කරනවා. ඒ වගේම තමන්ගේ කල්පනාකරණය කරගනිද්දී තමන්ගේ ඇතුලෙන් එනවා පීඩනයක්. මේ පීඩනයන් ඔක්කොම පාලනය කිරීම තමයි ප්‍රධානයෙන්ම ක්‍රීඩකයෙක් සැලසුම් කළ යුත්තේ. මොකද ඔහුට අනිත් දේවල් කොහොමදත් නිකම්ම එනවනේ. එයාගේ ටැලන්ට් එක තියෙනවා. එයා දන්නවා එයාගේ ගේම් එක මොකක්ද කියලා. එයා දන්නවා මේ අනිත් ප්‍රතිවාදී පිළේ ප්‍රතිකරුවෙක් නම් පන්දු යවන්නෝ. ඔව්. මොන වගේ පන්දු යවීමක්ද කරන්න කියලා. ප්‍රී ප්ලෑනින් කියන දේ කොහොමද තියෙනවා. ක්‍රීඩාගාරයක් ඉස්සෙල්ලම අපි මේ ගාල්ලේ ගන්නවා. ගාල්ලි විකට් එක දානවා. හුලං කොහෙන් දෙන්නේ කියලා. ඒවා සාමාන්‍ය ඒ සැලසුම් වලට අද වෙනකොට තාක්ෂණයක් දියුණු වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් අපි කියනවා අනිත් පිළේ ක්‍රීඩකයන් හොඳට අධ්‍යයනය කළා තමයි එන්නේ. ඔව්. තරගයකට එනකොට. ඔව්. ඉතින් අපිට විශේෂයෙන් මානසික සැලසුමක් කියන එක තමයි මේ ක්‍රීඩාවට විශේෂයෙන් බලපාන්නේ මේ වගේ තරගයකට ගියාම අනිවාර්යයෙන් මේ කවුද වැඩියෙන් හොඳට ඒ ප්‍රෙෂර් එක පාලනය කරන්න කියන එක. ඉතින් ඒකෙදි අපි ඒක කඩන්න ඕන අන්තිම අංශුවට යනකම්. ඔව්. එතකොට අපි අර මහා ලොකු පික්චර් එක බලන්නේ නැතුව ඒ පොඩි දේ ගැන තමයි අපි හිතන්න ඕන. හැමතිස්සෙම කල්පනා කරන්න ඕන. මේ මහින්ද දෙවෙනි ඉනිම ලකුණු 82යි දුල්සිත් දර්ශන ඔහුගේ ඉනිම තමයි මේ දෙවෙනි ඉනිමේදී කැපී පෙනෙන ඉනිම බවට පත් වුණේ මහින්දේ. දැන් දෙපිලේම ආදි ශිෂ්‍යයින් පාසල් ශිෂ්‍යයින් 4 සීමාව ආසන්නයට පැමිණ බලා ඉන්නවා තරගයේ නිමා වනතුරු. ඒ තරගයේ නිමා වන බවට සංඥාව ලැබීමත් සමගින් අපි දන්නවා මේ ක්‍රීඩා පිටියම මුළු ක්‍රීඩාංගණයම එකම හිස් ගොඩක් බවට පත් වෙනවා කළු රන් රතු නිල් වන් දජයන්ගෙන්. දැන් මේ තත්ත්වයන් කළමනාකරණය කර ගැනීම තමයි ඔබ කිව්වා වගේ මැතරම වැදගත්. ක්‍රීඩකයෙක්ට වෙන්න පුළුවන් එහෙම නැත්නම් පෞද්ගලික ජීවිතයේදී වෙන්න පුළුවන් ඕනෑම කෙනෙක්ට ඒ තත්ත්වයන් කළමනාකරණය කර ගැනීම. මොකද 4 සීමාවට මේ පිටින් ඉන්න අයියලට එහෙම නැත්නම් මල්ලිලට ඕන දෙයක් කියන්න පුළුවන්. අරම කරන්න තිබ්බ මෙහෙම කරන්න තිබ්බ. ඔබතුමාටත් ඒ කාලේ එහෙම යෝජනා එන්නේ නැති. අරම කරන්න තිබ්බනේ මෙහෙම කරන්න තිබ්බනේ මේ බෝලේ මෙහෙම දාන්න තිබ්බ. ඒ වගේ නොයෙක් දේවල් කියනවා. නමුත් ඒ පිටිය මැද්දට ගිහිල්ලා ඒ දේ කරන ක්‍රීඩකයා තමයි දන්නේ කොයිතරම් පීඩනයක්ද කොයිතරම් අමාරු කාර්යයක්ද කියලා. මොකද කණ්ඩායමක් නියෝජනය කරනවා කියන්නේ මේ ලේසි පහසු දෙයක් නෙමෙයි. අපි කියන්නේ නිකන් අත උස්සලා ඇතුළට ගියා වෙන්න බෑ. ක්‍රීඩකයෙක් සාමාන්‍යයෙන් කැපකිරීම කළා පුහුණු වීම කළා ඒ දක්ෂතාවයන් නිසා ඒ ස්ටේජ් ගණනාවක් එහෙම නැත්නම් අධීර ගණනාවක් පහු කරමින් තමයි එතනට යන්නේ. එවැනි ක්‍රීඩකයෙක් මේ ගිහිල්ලා ක්‍රීඩා පිටිය තුල තමන්ගේ කණ්ඩායම වෙනුවෙන් කරන්න පුළුවන් උපරිමය තමයි ඒක කරන්නේ. ඇතැම් වෙලාවට විවිධ යෝජනා තියෙන්න පුළුවන්, විවිධ චෝදනා තියෙන්න පුළුවන්, විවිධ විවේචන තියෙන්න පුළුවන්. නමුත් ඒ තමයි ක්‍රීඩකයන්ගේ උපරිමය. පාසල් මට්ටමේ තවමත් මේ ක්‍රීඩකයෝ ඉන්නේ. ඒ වැරදි අඩුපාඩු හදාගන්න තවත් කාලය තිබෙනවා. අපි කෙසේ හෝ උත්සාහ කළ යුත්තේ මෙවැනි මහා ක්‍රිකට් තරඟ වලින් මේ පාසල් ක්‍රීඩකයන්ව ජාතික මට්ටම දක්වා ගෙන යාම. ඇත්තටම ඔබ වැනි විශේෂයෙන්ම අතුල සමරසේකර මහත්මයා වැනි ශ්‍රී ලංකාව නියෝජනය කළ හැකි ක්‍රීඩකීන්ව අපි නිෂ්පාදනය කරනවා නම් එය තමයි මහින්දේ නිසා රිච්මන්ඩ් විද්‍යාලයෙන් සිදු විය යුත්තේ. ඒ කාරණේ පිළිබඳව ඔබතුමා දකින්නේ කොහොමද? ඒ කියන්නේ මහා ක්‍රිකට් තරඟයක් මේ වගේ සංවිධානයේ වීම එක්ක එය ජාතික මට්ටමේ ක්‍රීඩකයෙක් දක්වා යන ගමන කොයි වගේ ආකාරයෙන්ද සැලසුම් කළ යුත්තේ? මොකද ජාතික මට්ටමට ක්‍රීඩකයෙක් බිහි කළොත් තමයි අතර මේ පාසලේ වටිනාකම තියෙන්නේ මේ ක්‍රීඩාව ඔස්සේ. ඔව් ඒ ඔයා කීපදේ හරි පුදා. නමුත් මේ වැඩි තියෙන දැන් පාසලෙන් අපි හුඟක් ක්‍රීඩකයෝ දැකලා තියෙනවා පාසලේ බොහෝම දක්ෂ විදියට ක්‍රීඩා කරන ක්‍රීඩකයෝ. නමුත් පාසලෙන් ගියන් පස්සේ අපි සමහරක් වෙලාවට සමහරක් කට්ටිය උඩට යනවා, සමහරක් කට්ටිය භාගයක් දුර යනවා, සමහරක් කට්ටිය ගැන අහන්නවත් දැනෙන්නේ නැහැ. ඉතින් එතෙන්දී තියෙන විශේෂය තමයි අර මං කිව්වා වගේ තමන්ගේ ගමන තමන්ට නිශ්චිතයක් තියෙනවා. තමන්ට තමන්ව පාලනය කර ගැනීමේ හැකියාවක් තියෙන්න ඕන. ඒක තමයි අපි පාසලේදී ක්‍රීඩකයන්ගෙන් හරි පුහුණුකරුවෙන් ලබා දිය යුත්තේ. ඒක තමයි. මොකද ඒක තමයි ගියන් පස්සේ මම මේ ප්‍රශ්නේම තවත් මෙහෙම අහන්නම් අතුල මහත්මයා. ඒ කියන්නේ එහි දිගුවක් විදිහට ඔබතුමා පාසල් ක්‍රීඩකයෙක්ට දෙන්නේ මොන වගේ ආදර්ශයක්ද? මොකද කොහොමත් අත්තිවාරම පාසලෙන් ලැබෙනවා. පාසලෙන් එළියට ගියාට පසුව
ඒ ජාත්‍යන්තර ගමන දක්වා යන්න නම් ක්‍රීඩකයෙක් මොන වගේ ගුණාංගද සපුරා ගත යුත්තේ සහ ඔහු මේ තත්ත්වයන් කළමනාකරණය කරගෙන මේ ගමන යන්නේ කොහොමද? අපි ක්‍රීඩකයෙක්ට උපදෙසක් දෙමු. ප්‍රථමයෙන් විශේෂයෙන්ම ඔවුන් නිහතමානී විය යුතුයි. මොකද උපදෙස් ලබා ගැනීම මේ කාලේ අපි පුළුවන් තරම් ඉන්ෆර්මේෂන් ගන්න කාලේ. අපි කිසිම දෙයක් දන්නේ නැහැ. අපි හිතන්නේ අපි දන්නවා කියලා. නමුත් අපි දන්නවට වැඩි නොදන්න දේ වැඩි. විශේෂයෙන් දැන් අපි තමන් කරන ක්‍රීඩාව හෝ මේ විෂයන් ගැන. නමුත් අපි ක්‍රිකට් ගත්තොත් ක්‍රිකට් ගැන අපි හිතන් ඉන්නේ අපි ෆස්ට් 11 ගෑවම අපි කැප්ටන් කරාම අපි 100ක් 200ක් ගෑවම තරමක බාධා කිරීමක් කරනවා ඔබතුමන්ට මේ සදාන් කළ යුතුමයි. මා ඒ අතර වාරයේ දක්වපු දර්ශනයක් තමයි ඩ්‍රෝන තාක්ෂණයෙන් ලබා දීපු රූපරාමු අතරේ ක්‍රීඩකීන් බොහොම සුහදව අත දෙනවා වැළඳ ගන්නවා. ඒ තමයි ක්‍රීඩාවේ මහිමය. ඒ තමයි ක්‍රීඩාවේ මේ ආදරවන්තයින්ගේ සංග්‍රාමයට මේ නම ඇත්තරම කවුද තැබුවේ අපි ඔහුට ප්‍රශංසා කළ යුතුමයි. මොකද ඒ සුහදත්වයේ මේ අවසන් මොහොතේදීත් සාමාන්‍යයෙන් අපි දකිනවා පාසල් දෙකක් අතර ක්‍රිකට් සංග්‍රාමයක් කියන අතරම ගැටුමක් අපි මේ නිමා වෙච්ච තරඟ කිහිපයක් දැක්ක. අතරම දෙවිදුවල් වල ක්‍රීඩකයෝ ගහ ගන්නවා. නමුත් මේ අවසන් මොහොතේදීත් ඔවුන් බොහොම සුහදව අත දෙනවා, වැළඳ ගන්නවා, අනේකාට සහාය පළ කරනවා. විශේෂයෙන්ම මේ වගේ තත්ත්වයන් අපි දැක්කා. එක් අවස්ථාවක් පිළිබඳව සමාජ මාධ්‍යයේ පවා විවේචන තිබුණා පොඩි වෙට්ටුවක් දාපු සිදුවීමක් ගැන. ඒ කොහොම නමුත් මේ අවසන් මොහොත දක්වාම ඔවුන් ඉතාම සුහදශීලීව මේ දෙන සමාජයට පණිවිඩයක්. අපි ආදරවන්තයෝ අපි බොහොම එකට ඉන්නවා, සුහදත්වයේ තියෙනවා. අපි මේ ක්‍රිකට් මේ තරඟය අතරේ ඒ ලකුණු ලබා ගැනීම එහෙම නැත්නම් කඩුළු ලබා ගැනීම අතරේ විතරයි මේ ගැටුම තියෙන්නේ. එහෙම නැතුව ක්‍රීඩා කිරීමේදී සහෝදරත්වය පළ කිරීමේදී එහෙම කිසිම ගැටුමක් නැහැ කියන කාරණය ඔවුන් පෙන්වනවා. මෙන්න මේ අතර වාරේ ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා පළමුවෙනි පන්දුවේදීම. දැන් අර පන්දුවට පහර නොදුන් කවින් පන්දු යවන ආකාරය දකින්න ලැබෙනවා මහින්ද විද්‍යාලයේ නායකයා. දැන් ක්‍රියාත්මක වෙන්නේ අවසන් මිනිත්තු කිහිපය. තරඟය කොයිතාක් දුර යයිද කියන කාරණේ තවමත් අවිනිශ්චිතයි. මා විශ්වාස කරනවා අය සවස 6 පමණ දක්වා යයි කියලා. දැන් 5:46යි වෙලාව. නමුත් හිරු රශ්මියේ කිසිම වෙනසක් නැහැ. ඒ ආලෝකය තවමත් ඒ පරිද්දෙන්ම තියෙනවා. ක්‍රීඩාවට අවශ්‍ය ආලෝක තත්ත්වය තවමත් ක්‍රීඩාංගණයේ තිබෙනවා. මේ නිසා ඊටම පැහැබර කාලගුණ තත්ත්වයක් සමගින් තරඟ ක්‍රියාත්මක වෙන්නේ. දැන් තුන්වන ලකුණත් එක්කාසු වෙනවා. දැන් ක්‍රමක්‍රමයෙන් ඊටම වේගයෙන් ලකුණු රැස් කරන්නට උත්සාහ දරන ආකාරයක් තමයි දකින්න ලැබෙන්නේ. රිච්මන්ඩ් පළවෙනි ඉනිමේදී අතුල මහත්මයා අපි දැක්කා ඊටම සෙමෙන් සීරුවෙන් තමයි ඔවුන් පන්දුවට පහර දෙන්න ආකාරය දකින්න ලැබුණේ. ඔවුන් දිනයකටත් වැඩි කාලයක් පන්දුවට පහර දුන්න නැත්නම් ඊයේ දිනේ පුරාම ඔවුන් පන්දුවට පහර දුන්නා. අද දිනේදීත් සෙෂන්ස් දෙකක් වගේ සැසි දෙකක් පමණ ඔවුන් ක්‍රීඩා කරන ආකාරයක් අපි දකින්න ලැබුණා. දැන් මේ ක්‍රීඩකෙක් මේ තත්ත්වයන් කළමනාකරණය පිළිබඳව අපි කතා කළා. මේ මැදට ගිහිල්ලා දිනයකට වඩා ක්‍රීඩා කරනවා කියන්නේ මෙසේ දෙයක් නෙමෙයි. පිටිකරුවෙක් සාමාන්‍යයෙන් කොයි වගේ පුහුණු වීමද කළ යුත්තේ මේ වගේ දවස් එකක් එහෙම නැත්නම් එකමාරක වගේ කාලයක් පන්දුවට පහර දෙන්න. විශේෂයෙන්ම පාසල් ක්‍රීඩකෙක් මොන වගේ දේවල්ද කරන්න ඕන? මෙන්න ප්‍රිය ක්‍රීඩාලෝලේ හිතවතුනේ ඒ අතර වාරේ කඩුල්ලක් බිඳ වැටුණාද ඉස්සකයක් තිබෙනවා. ඉල්ලීමක් කරනවා. නමුත් විනිසුරුවරයා විසින් තවමත් ඒ දැවියාමක් ලෙස සඳහන් කළේ නැහැ. නමුත් අපි බලමු පුනරූපණයෙන්. මෙන්න පුනරූපණය. කණ්ඩායම් නායකයා එවර ඉල්ලීමක් කරනවා. මහින්ද විද්‍යාලය දැඩි විශ්වාසයකින් සිටිනවා. ඒ දැවියාමක් බවට ප්‍රබල ඉල්ලීමක් කරනවා. චහිමට පත්වන්නේ නැහැ මහින්ද ක්‍රීඩකීන්. ඔවුන් දැඩි ලෙස ඉල්ලීම් කරනවා. අපි දැක්කා මීට ඉහතදීත් පන්දු යැවීමේදී ප්‍රථම ඉනිමේදී පන්දු යැවීමේදීත් ඔවුන් දැඩි ලෙස ඉල්ලීම් කළා. නමුත් විනිසුරුවරයා නිහඬව බලා සිටියා. මෙන්න දැන් සංඥා කරනවා. ඔව් ඒ දැවියාමක් බවට දැන් සංඥාවක් ලබා දෙනවා. ඒ අනුව කවින් සිය පළමු පන්දුවාරයේදී දෙවන ඉනිම තුල පළමු පන්දුවාරයේදීම කඩුලක් දවා ගන්න සමත් වෙනවා. මේ අවසන් නිමේෂය වඩා උද්වේග කර වී තිබෙන ආකාරයක් තමයි ප්‍රිය ක්‍රීඩාලෝලේ හිතවතුනි දකින්නට ලැබෙන්නේ. මෙන්න කවින්ගේ පන්දුව එය උඩ පන්දුවක්ද අතුල මහත්මයා එහෙම නැත්නම් ආවරණයේ වැදිච්ච ස්වභාවයක්ද දකින්නේ? ඒ ඇත්තටම හිතා ගන්න අමාරුයි. මොකද අම්පයර් මහත්තයාගෙන් තමයි විනිසුරුවරයා පවා එකහෙලා ඒ දැවියාමක් විදියට සඳහන් කරේ නැහැ. ඔහුත් වික්ෂිප්තව බලා හිටියා. ඔහු නිසල්මන්ව බලා හිටියා. නමුත් දැඩි ඉල්ලීම මත ඇත්තටම දෙන්න උනාද වගේ තත්ත්වයක් තමයි ඇත්තටම දකින්න ලැබුණේ. කැච් එකක්ද
කියලා හිතනවා. උඩ පන්දුව රැක ගන්න ආකාරයක් දකින්න ලැබුණෙත් නැහැ. නෑ රැකගත්තා නේද උඩ ගිය එක LBW එකක් වෙන්නත් පුළුවන්. මොකද එයා ක්‍රොස් බැට් එකක් ගැහුවේ ඉතින් සමහරකට විකට් එක කවර් කරලා. මොකද පන්දුව ඇතුළට දඟක වෙන ස්වභාවයක් තමයි දකින්නට ලැබෙන්නේ. කෙසේ වෙතත් දැන් පළමු කඩුල්ල විද වැටි හමාරයි රිච්මන්ඩ් දෙවන ඉනිමේ ක්‍රීඩාවලේ හිතවතුනි දැන් අංක 66 දරන පිතිකරුවා ජෙසි අංක 66 දරන පිතිකරුවායි පන්දුවට පාර දීම සඳහා පිටියට පිවිසෙන්නේ. ඔහු ඉන්න සකසා ගනිමින් සූදානම් පන්දුවට පාර දෙන්න කවීන් පිළිබඳව සඳහන් කළ යුතුමයි. ඔහු කඩුළු 4ක් දවාගත්තා රිච්මන්ඩ් ප්‍රථම ඉනිමේදී මහින්ද නායකයා විදිහට දැවැන්ත කාර්යභාරයක් ඔහු ඉටු කළා. දකුණත් පාදක පන්දු යවන්නෙක් මෙන්න වර පළමු පන්දුවෙන්ම ලකුණු 4ක් 4 සීමාවට ලොං ඔෆ් කලාපයට පන්දු පහර ඇදී යන්නේ ක්‍රීඩාවලේ හිතවතුනි. ලකුණු 4ක් සමගින් දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 7 දක්වා ඉහළ නංවා ගන්නට සමත් වෙනවා. රිච්මන්ඩ් දෙවන ඉනිමයි මේ ගාල්ල ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී ක්‍රියාත්මක වෙන්නේ. ලකුණු 147ක ඉලක්කයක් ලකුණු 148ක ඉලක්කයක් ලබා දුන්නේ. ලකුණු 147ක් ලබා ගනිමින් ඔබේ උපකල්පනය අනුව ඔබේ ප්‍රෙඩික්ෂන් එක අනුව මේ තත්ත්වය ප්‍රමාණවත්ද? තව කොයිතරම් කාලයක් තරගයේ ක්‍රියාත්මක වෙයිද? කියන්න දන්නේ නැහැ. මොකද මම මෙතන මේ සාමාන්‍යයෙන් 5ට නවත්තනවා කිව්ව. දැන් 5 පහුවෙලා යනවා. මම දන්නේ ඕවර් 50ක් ගත වෙලා. ඕවර් 90ක් ගහනවා දවසකට. ඉතින් අද දැන් ඕවර් කීයක් ගිහිල්ලා දැන් මේ කීය මා හිතන්නේ අතුල මහත්මයා මේ තරගයේ මේ තාක් ක්‍රියාත්මක වෙන්නේ අර පෙර දිනයන් වලදී අඩු පන්දුවාර ප්‍රමාණයක් ක්‍රියාත්මක වීම හේතුවෙන් වන්නට පුළුවන්. මොකද පළවෙනි දිනේදී පන්දුවාර 72යි ඊයේ දිනේදී පන්දුවාර 80ක් පමණ තමයි ක්‍රියාත්මක වුණේ. ඉතින් පන්දුවාර 20ක පමණ ප්‍රමාණයක් ගිලිහි ගොස් තිබෙනවා තරගයට. ඉතින් ඒ නිසා වෙන්නට පිළිවන් තවමත් තද 110ක් ගහන්න වෙන්නේ නැහැ නේ. තාම කීයක් දැන් ගහලා තියෙන මම දන්නේ පන්දුවාර කීයක් දැන් දිනේදී විශේෂයෙන්ම මහින්ද විද්‍යාලයේ පන්දුවට පහර දුන්නා. ඒ වගේම රිච්මන්ඩ් දෙවෙනිම පළවෙනි දිනම ක්‍රියාත්මක වුණා. දැන් රිච්මන්ඩ් දෙවෙනි දිනමත් ක්‍රියාත්මක වෙනවා. පළවෙනි දින දෙකේදීම කණ්ඩායම් දෙකක් පමණයි ක්‍රීඩා කරේ. නමුත් ඉනිම් දෙකක් පමණයි ක්‍රියාත්මක වුණේ. නමුත් අද ඉනිම් 3ක් ක්‍රියාත්මක වෙනවා. දිනයකින් එක සැසියකින් තරගයක් උඩු යටිකුරු වෙන්න පුළුවන් අතුල මහත්මයා. පුළුවන්. ඒක එහෙම වෙන්න පුළුවන්. මේ දැන් ඊළඟට අපිට කොච්චරක් වෙලාවක් තියෙනවද කියලා දන්නේ නැහැ මේ තරගයේ තව. ඒ තමයි අවිනිශ්චිත කාරණය. ඒ විනිසුරුවරුන් විසින් ලබා දීමේ අනතුරු අපිට නිරීක්ෂණය කරන්න පුළුවන් මේ තත්ත්වය. ඒ ඩික්ලරේෂන් එක මොකක්ද කියන හේතුව දන්නේ නැහැ. මොකද අපි දැන් මහින්ද කණ්ඩායම මේ වෙලාවේ ඩික්ලෙයාර් කරානේ. ඔව්. ඔවුන්ගේ ගේම් ප්ලෑන් එක මොකක් වෙන්න පුළුවන්ද කියන එක. ඕ නෑ ඩික්ලෙයාර් අපි ඉනිම නවත්තලා අනිත් පැත්තට දෙන්නේ අපිට මැච් තරගය දිනන්නනේ. ඔව්. ඉතින් අපිට තරගය දිනන්න විකට් 10ක් ගන්න එපායි. ඔව්. විකට් 10ක් ගන්න පුළුවන්ද මේ සීමිත වෙලාවකින් කියන එකයි ප්‍රශ්නේ තියෙන්නේ. තේරුණා නේද? සහ යම් හේකින් එහෙම නැතිනම් මේ අපි කතා කරලා රිච්මන්ඩ්ලාට දිනන්න කියලා දෙනවද? එහෙම එකක් තියෙනවා. එසේ නොවන බව තමයි බොහෝ දෙනාගේ හැඟීම. සමහර ඇතැම් වෙලාවට මේ ක්‍රීඩකයන් කීප දෙනෙක් මේ ඔවුන්ගේ අවසන් මහා ක්‍රිකට් තරගයට ක්‍රීඩා කරන්න යතුල මහත්මයා. මේ නිසා ඇතැම් වෙලාවට ඔවුන් අවස්ථාව ලබා දෙන්නවා වන්නත් පුළුවන් දෙපිලේම ක්‍රීඩකයන්ට. නෑ ඉතින් එහෙම කතා කරගෙන ගහනවා නම් ඒක මැච් ෆික්සින් එකක් නේ. දැන් තරගය පාවා දීමකට අපි ඕනෑම දෙයක් මම කලින් කිව්වේ හේතුවක් ඇතුව කරේ. ඉතින් දැන් මහින්දේ ක්‍රීඩා දැන් ඩික්ලෙයාර් කරේ ඇයි ඩික්ලෙයාර් කරන්න ඕනේ මැච් දෙක දිනන්නනේ. මැච් එක දිනන්න විකට් 10ක් ගන්න එපාය. ඉතින් විකට් 10ක් ගන්න වෙලාවක් තියෙයිද අපිට? නේද? අපි බලමු මහින්දේ. දැන් අපි දිනනට වැඩිය ඒගොල්ලෝ රිච්මන්ඩ් කණ්ඩායමට දිනන අවස්ථා වැඩි. මොකද රන්ස් ගහන්න තියෙන විකට් 10ක් තියෙනවා ඒගොල්ලන්ට රන්ස් එකක් ගන්න. 100 ගානක් ගහන්න නේද? ඔව්. ඒ අතර වාරේ තවත් නිලකුණු පන්දුවක් මේ නිලකුණු ගහන්න පුළුවන් වෙයි කියලා. ඔව්. ලකුණු ලබා දීම අවම කර ගැනීම තුළ යම්කිසි පීඩනයක් එල්ල කරන්නට පුළුවන්. ඒන් කඩළු බිඳ වැටෙනවා කියන තරගයට එන්නට අපහසුයි. නමුත් මේ වෙලාවේ කරන්නට අවශ්‍ය වන්නේ මේ සෙනුක දංගමුව ගාලු කොට පවරාන්තයෙන් පන්දුවාරය ක්‍රියාත්මක කරන්නේ. මෙන්න තවත් නිලකුණු පන්දුවක්. සෙනුකගේ පන්දු යැවීම ඉතාම විශිෂ්ටයි. ඔහු ඉතාම හොඳින් ප්‍රථම ඉනිමේදී පන්දුවාර ක්‍රියාත්මක කළා. විශේෂයෙන්ම නිලකුණු පන්දුවාර ගණනාවක්ම ඔහු ක්‍රියාත්මක කළා. ඔහුගේ හොඳ දඟ කැවීමක් තිබෙනවා. හොඳ ඉපිලීමක් තියෙනවා. අපි දැක්කා දෙවන දිනේ සහ අද ඔහු ක්‍රියාත්මක කළ පන්දුවාරයන් පිළිබඳව අවධානය යොමු කරද්දී දැන් ලකුණු 9යි එක් කඩුල්ලයි පන්දුවාර දෙකක් අවසන් වන විට රිච්මන්ඩ් දෙවන ඉනිමේ ඔවුන් ලකුණු 148ක ඉලක්කයක් තමයි මේ හඹාගෙන යන්නේ. දිනේ අවසන් කාල හෝරාව
කාල පරිච්ඡේදය තමයි මේ ගෙවමින් තිබෙන්නේ. ඒ අතර වාරයේ මේ ඔබ දකින්නේ මහින්ද ප්‍රේක්ෂකාගාරයේ පාසල් සිසුන්, ඒ වගේම ගුරුවරුන්. මේ ගුරුවරුන් පිළිබඳව කතා කරද්දී අතුල මහත්මයා අපි දකිනවා මහින්ද විද්‍යාලයේ ගුරුවරුන් රිච්මන්ඩ් කූඩාරම් වෙත යනවා. රිච්මන්ඩ් ගුරුවරුන් මහින්ද කූඩාරම් වෙත එනවා. හරි අපූර්ව සංස්කෘතියක් ගොඩනැගිලා තිබෙනවා. ඒ අවදීදී තිබුණද මේ සංස්කෘතිය ඒ ආකාරයෙන්ම මේ මහා ක්‍රිකට් තරගයේ අතරතුර මේ තේපානේදී දෙපිලෙම මේ දෙපාර්ශ්වයේම ගුරුවරු මේක ඊටත් මම සෙල්ලම් කරන කාලටත් වැඩිය දුර ගිය එකක්. ඒක තිබුණා ඒ කාලේ ඉඳලා. මොකද මට මතකයි මමත් ඔය ටිකට් එකක් අරන් බූල් බබෙක් ෂර්ට් එකේ ගහගෙන කොට කල්සම ඇඳන් හෙවුඩි පැන්ති ඉඳලා මැච් එක බලන දවස්වලත් ඕක තිබුණා. ඉතින් ඒ කියන්නේ ඒක මහා විශාල දුරකට ගිය දෙයක් සංස්කෘතියක්. ඒක අදත් දක්වා පැවතීමත් ඉදිරියටත් යන්නේ මේක යැවිය යුතු කිසිම තැනක අතර නොවි. 10 කොමිටිය යනවා, ප්‍රිෆෙක්ට්ලා මාරු වෙලා යනවා, ටීචර්ස්ලා යනවා. ඒ වගේ ඒක තිබිය යුතුමයි. ඔව්. ඒක තමයි මේ සුවදත්තේ මෙතර තරංගයේ විතරක් නෙවෙයි. ඒ හැම අංශයක්ම ප්‍රේක්ෂකයන්ගේ සිට ක්‍රීඩකයන්ගේ සිට ගුරුවරියන් එය තිබිය යුත්තක් අනිවාර්යෙන්ම. එසේක වශයෙන්ම මේ උපසංස්කෘතීන් මහින්දේ සහ රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ ගැටුම තුළ අපි දකින ඊට සමගාමීව තවත් බොහෝ දෑ ක්‍රියාත්මක වෙනවා මේ උපසංස්කෘතිය තුළ. විශේෂයෙන්ම ශිෂ්‍ය නායකයින් අතර, පාසල් විවාදකයින් අතර, ඒ වගේම අනෙකුත් ක්‍රීඩා කණ්ඩායම් අතර මේ සුහදත්වයේ වර්ධනය කර ගැනීම සහ මේ සංස්කෘතියන් ඉදිරියට පවත්වාගෙන යාම වෙනුවෙන් විවිධ දෑ සංවිධානය වෙනවා. ඒ තමයි මෙය වසන්තයක් බවට පත්වන්නේ. අපි මේ හඳුන්වන්නේ අතරම වසන්ත කාලයක් විදියට මේ මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සංග්‍රාමයේ පැවැත්වෙන කාල සීමාව. ගාලේට වසන්තයක් ගෙනෙන කාල පරිච්ඡේදයක් විදියට තමයි හඳුන්වන්නේ. වෙනදා ඇත්තටම බොහෝ වෙලාවට මාර්තු මාසයේ තමයි මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටන පැවැත්වෙන්නේ. මෙවර එය අප්‍රේල් මාසයේ දක්වා පැමිණ තිබෙනවා. කෙසේ වෙතත් දැන් ගාල්ල ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේ මෙවර 120 වෙනි ආදරවන්තයින්ගේ සටන පැවැත්වෙන්නේ 3 දින තරගයක් ලෙස. එහි 3 වන දිනේ අවසන් කාල පරිච්ඡේදයේ ගෙවමින් තමයි අපි මේ ක්‍රීඩා විස්තර විචාරය ඔබ වෙත ගෙනෙන්නේ. මේ ඔබ දකින්නේ ලෝකයේ තිබෙන සුන්දරම ක්‍රිකට් ක්‍රීඩාංගණයක රූදසුන්. විශේෂයෙන්ම ගාල්ල ජාත්‍යන්තර ක්‍රීඩාංගණය ඔබේ ජාත්‍යන්තර තරඟ අත්දැකීමුත් ඇති මේ ක්‍රීඩාංගණය. අපි මේ පිළිබඳව ඇත්තටම කතා කළ යුතුයි අතුල මහත්මයා. ජාත්‍යන්තර මම ඔෆිෂියල් මේ තරඟ මේ ක්‍රීඩා කළා නැහැ. අන්ඔෆිෂියල් තරඟ ගොඩක් ක්‍රීඩා කළා තියෙනවා ගාල්ල විට්ටනේ. ඔව්. සාමාන්‍යයෙන් ශ්‍රී ලංකා කණ්ඩායමට වාසිදායකම තනතිල්ල විදියට හඳුන්වන්නේ මේ ගාල්ල ජාත්‍යන්තර ක්‍රීඩාංගණය. විශේෂයෙන්ම ටෙස්ට් තරඟවලදී කැපිපෙනෙන ජයග්‍රහණ රැසක් මේ ගාල්ල ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී අත්කරගෙන තිබෙනවා. ඒ වගේම විශිෂ්ට ක්‍රීඩකින් රැසකගේ සමුගැනීම සටහන් කරපු ක්‍රීඩා පිටියක් බවට මේ ගාල්ල ජාත්‍යන්තර ක්‍රීඩාංගණය පත් වෙනවා. විශේෂයෙන්ම මුතයා මුරලිදරන්, ඒ වගේම මහේල ජයවර්ධන මෑතකදීම ක්‍රිකට් පිටියෙන් සමුගත් දෙමුත් කරුණාරත්න ඔහු පවා තමන්ගේ සමාප්තිය සටහන් කරේ මේ ගාල්ල ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේ. ඒ වගේ විශිෂ්ට ක්‍රීඩකින් සමුගත් ඒ වගේම මතක රැසක් ඉතිරි කරපු ක්‍රීඩා පිටියක් තමයි ගාල්ල ජාත්‍යන්තර ක්‍රීඩාංගණය. අද පාසල් ක්‍රිකට් ක්‍රීඩකයන් මෙහි දස්කම් විස්කම් පෙන්වන ආකාරය තමයි ඔබ මේ දකින්නේ. ඒ අතර වාරයේ පන්දුවාරයේ නිමා කළේ 4 පහරකින් කව පොයින්ට් කලාපයට බැනවින් ස්ථානගත කළා රිච්මන්ඩ් කූඩාරම් දෙසටයි ඒ පන්දු පහර. එවර තරමක් වේගයෙන් පන්දුව ක්‍රියාත්මක කළේ වේග පන්දු යවන්නෙකුගේ ස්වරූපයෙන් කවින් පන්දුව ක්‍රියාත්මක කළේ ප්‍රේක්ෂකින්ම පන්දුව අහුලාගෙන බාර කරනවා. ලකුණු 4ක් දැන් රිච්මන්ඩ් ලකුණු පෝරුවට ඒත් සමගින් ලකුණු පෝරුව ලකුණු 15 දක්වා ඉහළ ගොස් තිබෙනවා. ලකුණු 15යි එක් කඩුල්ලයි රිච්මන්ඩ් දෙවනිනිම වසර 20ක සාඩම්බර ගමන් මගක අභිමානය Selex Computers. නවීන සහ භාවිතා කළ ලැප්ටොප්, ඩෙස්ක්ටොප් පරිකරක ජංගම දුරකථන මිලදී ගැනීමට සහ අලුත් වැඩියා සඳහා මෙන්ම නවීන ගෘහ විදුලි උපකරණ, CCTV කැමරා සහ උපාංග ඇතුළු ඔබගේ සියලුම විදුලි උපකරණ සහ පරිකරක අවශ්‍යතා සඳහා අදම පිවිසෙන්න www.selex.lk. අමතන්න 0112 88 22 22 හෝ 091 20 30 03. තවත් පන්දුවාරයක් ආරම්භ වී තිබෙනවා.
අංකය 92 ජර්සි අංකය සෙනුක දංගමුවයි පන්දු වාර ක්‍රියාත්මක කරන්නේ වමතින් දඟ පන්දු යන ක්‍රීඩකයා මහින්ද වෙනුවෙන් කැපී පෙනෙන දස්කම් දක්වා මෙවර 120 වෙනි මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටනේ මේ ගාල්ල ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ සිට අපි ඔබට තරඟ තොරතුරු ගෙනෙන්නේ දැන් ස්වීප් පහරකින් තවත් ලකුණක් එකසු කර ගන්නවා රිච්මන්ඩ් දෙවන ඉනිමේදී ලකුණු පෝරුවට ප්‍රේක්ෂකයන් පවා බලාගෙන සිටිනවා තරඟය කොයිතාක් වේලාවක් තව දුරටත් ක්‍රියාත්මක වේද කියා දෙපිලේම ප්‍රේක්ෂකයන් දැන් බොහෝ වේලාවක සිට 4 සීමාව ආසන්නයට විත් බලාගෙන ඉන්නවා තරඟයේ දෙස. ඒ අතර වාරේ අපි මේ තරඟයේ ක්‍රියාත්මක වුණු අඩහෝරාවකට වඩා වැඩි කාලයක් අපි සාකච්ඡා කරමින් සිටියා ශ්‍රී ලංකාවට විශිෂ්ට කීර්තියක් ගෙන දුන්නේ වගේම මහින්ද විද්‍යාලයට අභිමානයක් වූ විශිෂ්ට ක්‍රිකට් ක්‍රීඩකයා අතුල සමරසේකර සමග ඔහු මහින්ද විද්‍යාලයේ කීර්තිමත් ආදි ශිෂ්‍යෙක් ඔහු අපත් සමග එකතු වෙන්නේ මෙවර 120 වෙනි මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ මහා සංග්‍රාමයේ 3 වෙනි දිනේ ප්‍රධාන ආරාධිත අමුත්තා වශයෙන් දීර්ඝ සාකච්ඡාවක අපි යෙදුණා අතුල මහත්මයා. ඉතින් බොහොම ස්තුතියි ඔබතුමන්ගේ මේ පැමිණීම අපිට ගෞරවයක්. ඒ වගේම ඔබව මේ ආකාරයෙන් ඔබ සමග සාකච්ඡා කරන්න ලැබීම අපි ලද ගෞරවයක්. ඉතින් බොහොම ස්තුතියි ඔබතුමන්ගේ මේ පැමිණීමට සහ අප වෙනුවෙන් කාලය වෙන් කළාට. බොහොම ස්තුතියි පුතා. ඒ වගේම සුබ රාත්‍රියක්. මේ අපේ තරංගය තවත් චිරාත් කාලයක් Lovers Quarrel හැටියටම ආදරවන්තයින් සරණ හැටියටම යනවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔයා මට ඉස්සෙල්ලා කිව්වා මේ ගාලු ක්‍රීඩා පිටිය ගොඩක් ක්‍රීඩකයන් සමුගත්තු ක්‍රීඩා පිටියක් කියලා. මුරලිතරන්, දිමුත්, මහේල, මලිංග තව ගොඩක් මුරලි. ඉතින් ඒකට හේතුවක් තියෙනවා. ඒ හේතුව තමයි මේ මැච් ගහන්නේ ගාල්ල විතරනේ ටෙස්ට් මැච් ගහන්නේ. ඒකනේ වෙන කොහෙවත් ගහන්නේ නැහැ. ලංකාවේ වෙන්න පුළුවන් සහ මේ විශේෂයෙන්ම මේ ජයග්‍රහණ අත්කර දීමේ රහසකුත් තියෙනවා ගාල්ල ජාත්‍යන්තර. මොකද වාසනාවන්ත ක්‍රීඩා පිටියක් විදිහට සලකනවා බොහෝ දෙනෙක් ටෙස්ට් තරඟවල. සාමාන්‍යයෙන් කෙත්තාරාමේ අපි දකිනවා ඇතම් වෙලාවට ටෙස්ට් තරඟ ක්‍රියාත්මක වෙනවා. හැබැයි බොහෝ වෙලාවට ගාල්ල ජාත්‍යන්තර ක්‍රීඩාංගණයෙන් මේ ටෙස්ට් තරඟ එනවා. මෙන්න දැන් තරඟේ නිමාව සනිටුහන් කරනවා. ඒ අතරේ වෙන්න ස්තුතියි පුතා එනවා. දැන් මහින්ද රිච්මන්ඩ් ප්‍රේක්ෂකයන් ක්‍රීඩා පිටියට පැමිණ සිය සතුට බෙදා හදා ගන්න ආකාරයයි ක්‍රීඩාලෝලී හිතවතුනි ඔබ දකින්නේ. අපි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අතුල සමරසේකර මහත්මයාට අපත් සමග සම්බන්ධ වීම පිළිබඳව. දැන් මේ නිමාව දකින්නේ 120 වෙනි මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ මහා සංග්‍රාමයේ චමත්කාරයයි මේ ඔබ දකින්නේ. මේ තමයි මහින්දේ අභිමානය, මේ තමයි රිච්මන්ඩ් වරුන්ගේ අභිමානය. ඒ දෙපිලේම ක්‍රීඩකීන් තමන්ගේ කර මතට ගෙන ඔවුන්ට ගෞරවය පුද කරන ආකාරයක් තමයි මේ දකින්නේ. මෙය තීරණයකින් තොරව විසඳුණු ජය පරාජයෙන් තොරව නිමාව දැකි තරඟයක් විදිහටයි ඉතිහාසයට එක්වන්නේ. යනුව 120 වෙනි මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ මහා සංග්‍රාමයේ පළමු වතාවට දින 3ක තරඟයක් මෙවර ක්‍රියාත්මක වුණ 120 වෙනි අදියරේදී එය ජය පරාජයෙන් තොරව නිමාව දුටු තරඟයක් ලෙසයි සමාප්තිය සටහන් කරන්නේ. ඒ අනුව දැන් මේ මොහොතේ අපත් සමග සම්බන්ධ වෙනවා කේශව මහින්ද විද්‍යාලයේ ජනමාධ්‍ය කවේ තවත් සොයුරෙක්. කේශව මෙවර ජය පරාජයෙන් තොරව තමයි මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටන නිමාව දකින්නේ. අපි දකිනවා දෙපිලේම ප්‍රේක්ෂකයන්ගේ සහෝදරත්වය. මොකද හිතන්නේ පාසල් ජනමාධ්‍ය වේදිකෙක් විදිහට සහ මේ තරඟය මෙතුවක් බලාගෙන හිටපු ප්‍රේක්ෂකයෙක් විදිහට ජනමාධ්‍ය වේදිකෙට මොකද හිතන්නේ පාසලේ? ඇත්තටම ගොඩක් සතුටුයි. දෙපිලේ සහෝදරත්වය අපිට හොඳට පේනවා මේ ග්‍රවුන්ඩ් එක දිහා බැලුවට පස්සේ අපිට. ඉතින් අර නමටම සැබෑ අර්ථකථනයක් එකතු කරපු තරගයක් බවට පත් වුණා ආදරවන්තයින්ගේ සටන. ඒ ආදරය බෙදා හදා ගන්න ආකාරය තමයි මේ දකින්නේ. එසේ නම් ප්‍රිය ක්‍රීඩාලෝලේ හිතවතුනි මේ තමයි සමාප්තිය මහින්ද රිච්මන්ඩ් ආදරවන්තයින්ගේ සටනේ. අපි තරගයේ සාරාංශයක් පිළිබඳව ක්‍රීඩා විස්තර විචාරකීන් ලෙස අපි තරගයේ සාරාංශයක් අපේ ප්‍රේක්ෂකයන්ට නැවත වතාවක් සිහිපත් කරමු. මොකද ඒ වැදගත් මේ මොහොතේ තරගය හා එක්වසුණු යම් ප්‍රේක්ෂකයෙක් ඉන්නවා නම් මේ තරගයේ නිමාව දුටු ආකාරය පිළිබඳව මෙතුවක් තරගයේ ගලාගෙන ආකාරය පිළිබඳව අපි ඔවුන්ව දැනුවත් කළ යුතුයි. ඒ නිසා අපි තරගයේ මෙතෙක් ක්‍රියාත්මක වූ ආකාරය පිළිබඳව සාරාංශයක් අපි ඔවුන් වෙත ඉදිරිපත් කරමු. ඔව් කාසිය වාසිය රිච්මන්ඩ් කණ්ඩායම තමයි ජයග්‍රහණය කරන්නේ. ඉතින් රිච්මන්ඩ් කණ්ඩායම තීරණය කරනවා පළමුවෙන් පන්දු යැවීමට. ඉතින් මහින්ද යන්නේ අවසරයෙන් පිටියට පිවිසියා ලකුණු 217ක් කල්ලු 10ම දැවි ඔවුන් ලබා ගත්තේ. ඊට පිළිතුරු ඉනිම වශයෙන් රිච්මන්ඩ් කණ්ඩායම ලකුණු 227ක් ලබා කල්ලු 9ක් ලබා සිටියේදී ඔවුන් ඉනිමත් හෙඩවනු ලැබුවා. ඉතින් ඊට පිළිතුරු ලෙස දෙවනි ඉනිම ආරම්භ කරන මහින්ද කණ්ඩායම ලකුණු 147කට කල්ලු 5ක් දැවි ඉනිමත් හෙඩවනු ලැබුවා.
ඉතින් රිච්මන්ඩ් කණ්ඩායම දෙවන ඉනිම සඳහා ලකුණු 22යි එක් කඩුලක් දැවි තරගය නතර කරන විට එකසිවිසි එක්වන ගාලු ආදරවන්තීන්ගෙන් සටනත් සමගින් අපි ලබන වසරේ හමුවමු ඔබ සැමට සුබ සන්ධ්‍යාවක්. අනුහසින් දිරිනගා හදවතින් අවදි වූ ප්‍රෞඩ වූ අභිමනින් මෞනමින් යුතුයකමක් ඉටු කරව මහේශාක්‍ය වීර කාව්‍ය ඇනමින් ලියව විරම්භවාද ශක්තිධාර ඇට පුද දියව මහේශාක්‍ය වීර කාව්‍ය ඇනමින් ලියව විරම්භවාද ශක්තිධාර ඇට පුද දියව මහිමයෙන් ජව ලැබූ විරුගතින් දිලිහෙනා පරපුරක් පිහිකෙරූ ඇයිදී මතුමතුත් අපදරා උඩුවියන් දුරතනා පාවඩින් හැඩතියා නමස්කාරය කරම් හඬනගා සැකරලක් පරයනා මහමෙරක් වෙවුසදා මිහිඳු මාතාරකිව් පනතියා මහේශාක්‍ය වීර කාව්‍ය ඇනමින් ලියව විරම්භවාද ශක්තිධාර ඇට පුද දියව මහේශාක්‍ය වීර කාව්‍ය ඇනමින් ලියව විරම්භවාද ශක්තිධාර ඇට පුද දියව කළුරනින් ඔපදෙනා දජබඳිව් මිහිදුවේ නමතියා එක්සිතින් රොක් වෙලා විඳගනිව් කිලිබිමේ ජයසදා යුගතුරක් හිත්දරා මුස්තන ලයදරා වන්දනාවක් කරව අත්තබා අසිපතක් ලයදරා පෙරට එව් ජයනකා එඩි ප්‍රභාවක් මවව් එක්වෙලා මහේශාක්‍ය වීර කාව්‍ය ඇනමින් ලියව විරම්භවාද ශක්තිධාර ඇට පුද දියව ආත්මයේ අනුහසින් දිරිනගා හදවතින් අවදි වූ ප්‍රෞඩ වූ අභිමනින් මෞනමින් යුතුයකමක් ඉටු කරව මහේශාක්‍ය වීර කාව්‍ය ඇනමින් ලියව විරම්භවාද ශක්තිධාර ඇට පුද දියව මහේශාක්‍ය වීර කාව්‍ය ඇනමින් ලියව විරම්භවාද ශක්තිධාර ඇට පුද දියව A fight for death, a fight for a holy war, a fight forever and beyond. A
a silent rhyme, a cry of a golden roar, attempt to fade in the hearts above. Wake us up from here and here, for the dreams we made and the dreams we wore. It's just another grace for us brave. Take us up, make the flags fly around in the skies ahead, so we will be reborn. Got the feeling we can make it back so fine. We can make her proud and glow so bright, so bright. Light up a dream, light up the hope of victory. Don't let us down, it's time to get to war. Get it up so high, shining up above the sky. Take us high, heads up high, it's a time, take her up above the sky. Got the feeling we can make it back so fine. We can make her proud and glow so bright, so bright. They say the last person to stand on this earth will always be a Mahindian. And I believe it's true. It's the ultimatum. We fought along for Mahinda as brothers, as warriors with ever relentless courage, as hardest as Mother Nature has ever seen. And that's why there's absolutely nothing I was left alone in pieces. You lift me up, you raise me up so high. Your love, your soul took us high above the world. We'll never let you down, make the flags fly around the sky. Got the feeling we can make it back so fine. We can make her proud and glow so bright, so bright. Got the feeling we can make it back so fine. Wagwan. Props to my second mother, MCG. We doing it for you, mom. My boys, tell them what's going on. Whoa, damn. Yo, another name. MCG flags on the super stand. Man, I'm so hood. Man, I'm so good. I'm like a college boy, straight out of college. Here I come, here I come. Constant as the northern star. Wagwan. Props to my second mother, MCG. We doing it for you, mom. My boys, tell them what's going on. Whoa, damn. Yo, another name. MCG flags on the super stand. Man, I'm so hood. Man, I'm so good. I'm like a college boy, straight out of college. Here I come, here I come. Watch out, watch out. Make it break that thing. Kodiyaragena paparena tagena peradegata apiyan. Purata apiyan. Big match season having la den. So you're damin bati mahasana keliyada atnal bandagena yan. Lovers Quarrel legata apiyan. Leveling badu dagena yan. Aluran indilena ran ahasa balagena cheer regata apiyan. MCG, give it up, give it up. MCG, give it always on the top. MCG, lihini gale kodiya gahanna tabina la mama yanang. MCG, give it up, give it up. MCG, give it always on the top. MCG, Galle Helena karaka aragena peradegata apiyan. We're gonna ride on, you gonna shine on, you gonna scream on, you gonna shine on.
You're gonna love this like game of cricket. Cause MCG will be knocking on wickets. Yeah, you got that special stuff. MCG in the mix, you can get enough. Put your flags high, so high. MCG, gonna take you through the ride. Purata Apiya, big match season, Avilla then. So you're damin bandi masana keliyada atlal bandagena ya. Lovers Quarrel ekata Apiya, ledali wadu dagena ya. Kalu running dilena run, ahasa balagena cheer ekata Apiya. සර් මේ සාජන් අයියෝ සිරිසේන කතා කරන්නේ සර් වාහන 600 විතර මහින්ද පෙරත් එක ඩාලු පාර දිගේ එනවා උපදේශ පතනවා සර් ඔව් සාජන් අයියෝ සිරිසේන මම වයිසි කතා කරන්නේ කරන්න දෙයක් නැහැ තමයි කොඩියක් කරගෙන වෙලට් එක යනවා කදී නෑ පරදින්නේ දිරියෙන් අභියෝගය ජයගන්නේ යන යන තැන කැපිල පෙනෙන්නේ මහින්දේ තමයි ඉස්කෝලේ MCG time to shine. MCG, give it up. MCG, give it always for the top. MCG, ලිහිණි ගලේ කොඩිය ගහන්න කදීනල මම යන්නම්. MCG, give it up. MCG, give it always for the top. MCG. Purata Apiya, big match season, Avilla then. So you're damin bandi masana keliyada atlal bandagena ya. Lovers Quarrel ekata Apiya, ledali wadu dagena ya. Kalu running dilena run, ahasa balagena cheer ekata Apiya. MCG. සක්මල කැලමි සංක්‍රාන්තියට පෙරමන් තැනෙනා මන්දාකිනි තරුමන් අතරේ අලුරන් වන්දිලිරේ කායදුනා අවකාශෙන් පිදු තරු දිස්නෙන් අභිමන් පුද කළ දරණිය තෙමෙනා පහසින් කලුරන් විහිදී සුදිලෙන අප මිහිදු කිරුල දිලෙනා Unity Plaza, Selex Computers, Sri Lankavi Pariganaka Mahagitara. හැමදේම පටන් ගන්නේ ගට් එකෙන්. හරිම ඩිසිෂන් එක වෙලාවට ගන්න හයියක් වෙන්නේ ගට් එක. කෝ. දිනන ගැම්ම දෙන්නේ ගට් එක. ප්‍රෝබයෝටික්ස් හා අත්‍යවශ්‍ය පෝෂක පදාර්ථ ඇතුළත් ඇන්කර් නිව්ඩේල් ගට් එක රෙඩි කරන්න. Good sleep and good pillows go hand in hand. When it comes to comfort and quality, we're really good in bed. And anyway, half of Colombo sleeps with us. Kotanang Celsius. Why? What were you thinking? ඉන්ජෙක්ෂන් එක. බයද? ඒවටත් බෙහෙත් අපි ළඟ තියෙනවා. ඉඳගන්න. උස්වත්ත පවුලින් හඳුන්වා දෙන රස ඇබ්බැහිය චර්පි චිප්ස් රිදෙන්න දැනෙන රස තව ඉන්ජෙක්ෂන් එකක් ගහමුද? Crystal clear, super stylish. Lovers Quarrel 60 design. උස්වත්ත පවුලින් හඳුන්වා දෙන රස ඇබ්බැහිය චර්පි චිප්ස් රිදෙන්න දැනෙන රස
I got a heart that's strong and a love that's cold. Ain't got no name, ain't got no fancy education, but I can see right through a powdered face on a painted fool. Let me slip through. Why you tryna hold me back? I'm just tryna move up front, little more this, little less of that. Let me come through. I'm tired of being in the back. I'm just tryna move up front, little more this, little less of that, yeah. All day, all night. Alright, alright. All day, all night. Alright, alright. Oh, wow. All day, all night. Oh, wow. Alright, alright. Oh, wow. All day, all night. Oh, wow. Constant as the northern star, she stands, she gazes. Timeless, unshaken, unafraid, and unbowed. More than leaders, legends guided us. The green grass and the towering pillars are much more than a school. This is what we call my own, my home, my mother. More than respect, this is the way of life. More than friends, we have eternal bonds. More than education, we were unfolded into the new world. More than laughter, we gathered memories that will last till we die. More than sharing, caring brotherhood embraced us with love. Beneath the whispering trees, beside the sacred hall, the spirit of Mahinda shapes much more than our mind. It facets our hearts. More than words, we shared ideas. More than steps, we kept leaps of faith. More than studies, we forged shining swords and indestructible shields. More than mere play, we built our rocky souls. More than defeat, we learned lessons. More than victory, we valiantly evolved. More than pioneers, we saw legends. More than a crest, we had a guiding star engraved into our chest. More than colors on a flag, we see our deathless courage. Simply, Mahinda means more.
ගැඹුරේ ඔබේ නාමය රැවුදේ ජයගන්නම් සැමදා ඔබ වෙනුවෙන් මිහිඳු මෑණියනී ඔබේ නමින් හිඳුමවුන් තුරුල සොයා Sorry. So dear ladies and gentlemen, we would like to welcome you all to the awarding ceremony of the 120th Lovers Quarrel. So first I would like to invite the principal of the college, the John Heva, the principal of the college, Mr. First, I would like to invite the principal of Mahinda College, Mr. Janaka Pedro Heva and Mr. Rusira Madhumahevage. And next, the chief guest of today's event, Mahinda College cricket captain of 1981 and Sri Lankan Test and one-day player, Mr. Atula Samarasekara. Also, we would like to welcome the guest of honor, our Richmond College cricket captain of 1981 and 1982, Mr. Prasad Abesundara. So, ladies and gentlemen, we must welcome and pay our special thanks and gratitude to all our sponsors, as they are the supporters of this legendary battle. So we warmly welcome all the representatives from all our sponsors. First, we cordially welcome Mr. Akib Rial of Dialog Asiata, Head of Brands, Master Brands and Strategy, Dialog Asiata PLC. And also Mr. Lasit Kuladelaga, the General Manager of Cargill's Magic Ice Cream, and the Secretariat of the School Development Society of Mahinda College, Mr. Nalin Taranga Paranagama, and the Secretariat of the School Development Society of Richmond College, Mr. Udara Alas. Next up, we would like to invite the Secretariat of the All Boys Association of the two schools. First up, the Secretariat of the All Boys Association of Richmond College, Mr. Chamli Kulawardana. The Secretariat of the All Boys Association of Mahinda College, Mr. Sampath Deshan Ratnayaka. Now, dear ladies and gentlemen, after this heated battle, we are reaching the end of this event. So we would like to move on to award and appreciate the two teams who represented their schools on this ground. So dear ladies and gentlemen, to join us with this event, I would like to cordially invite the two principals of the schools, Mr. Janaka Pedro Heva of Mahinda College and Mr. Rusira Madhumahevage of Richmond College. Dear ladies and gentlemen, first of all, the team of Richmond College. Tanura Dias. Dear ladies and gentlemen, give a round of applause and welcome the two teams of the two schools who represented their schools on this ground. First, Tanura Dias. Next up, Risinu Rupasingha. Chamod Punsara. Punal Hansajit. Netsara Akash. Minaga Sasmita. Tenusha Nimsara.
රන්දිනු අබේ සිරිගුණවාදන. Netuja Basita. Bevin Moksha. Helit Edirsingha. Pubudu Mihiranga. Malit De Silva. Madhushankar De Soisa. Nikhil Jayavira. Vice Captain Yuri Kottigoda. And finally, the captain of Richmond College at the 120th annual Lovers Quarrel, Thamidu Pradeepta. Dear ladies and gentlemen, next we would like to award a token of appreciation to the coaches of Richmond College. First up, the head coach of Richmond College, Mr. T.D. Ajanta Kumara. Sorry, dear ladies and gentlemen, the head coach of Richmond College, Mr. M.H. Indika Chandana. Next up, the assistant coach of Richmond College, Mr. G. Siddharth Priyankara. Finally, the master in charge of Richmond College cricket team, Mr. Nuwan Jaisingha. Now, dear ladies and gentlemen, we are moving on to appreciate the team of Mahinda College. So first up, Sajeev Punsara. Kavish Gitmal. Vishmita Satsar. Dinet Gunawardana. Dear ladies and gentlemen, give a round of applause to the team of Mahinda College, and I would like to invite the principal of Richmond College, Mr. Rusira Madhumahevage, to present these certificates. Next up, Vinupa Punchiheva. Tevindu Rashmika. Sehas Walpita.
Dion Helika. Manitha Rajapaksha. Tisaru Randula. Sahanjit Samadit. Sadev Netmina. Dulcit Darshana. Senuka Dangamua. Vice Captain Arosha Udeanga. Finally, dear ladies and gentlemen, the captain of Mahinda College at the 120th Lovers Quarrel, Kaveen Rukshan. Next up, we would like to award a token of appreciation to the coaches of Mahinda College. First up, the head coach of Mahinda College, Mr. T.D. Ajanta Kumara. Next, the assistant coach of Mahinda College, Mr. G.H. Sachit Lakmal. Next, the Master in Charge Senior of Mahinda College cricket team, Mr. Y. Nishanta Kumara. Thank you very much all the dignitaries for joining with the certificate distribution. And ladies and gentlemen, next let's move on with the voting ceremony, who showcased the special talents in this legendary battle. First, the Best Field Award. I would like to invite the two principals of Mahinda College and Richmond College, accompanied with Mr. Lasit Karuna Tilaka, the General Manager of Cargill's Magic Ice Cream. Dear ladies and gentlemen, the best fielder of the 120th Lovers Quarrel, Bevin Jayawardena of Richmond College. The Best Bowler Award. For that, I would like to invite the two principals of Mahinda College and Richmond College, accompanied with Mr. Milinda De Silva, the area manager of Elephant House. Dear ladies and gentlemen, the best bowler of the 120th Lovers Quarrel, Kaveen Rukshan of Mahinda College.
the Best Batsman Award. For the presenting of the trophy, I would like to invite the guest of honor, Richmond College cricket captain of 1981 and 1982, Mr. Prasad Abesundara. Dear ladies and gentlemen, the best batsman of the 120th Lovers Quarrel, Senuka Dangamua of Mahinda College. Next up, dear ladies and gentlemen, the vote for the man of the match. To present this award, I would like to cordially invite the two principals of Mahinda College and Richmond College, accompanied by the chief guest, Atula Samarasekara. Dear ladies and gentlemen, the man of the match of the 120th Lovers Quarrel, Pubudu Mihiranga of Richmond College. Now, ladies and gentlemen, we are moving on to the final trophy. So, for that, I would like to invite the two principals of both schools, the principal of Mahinda College, Mr. Janaka Pedro Heva, and the principal of Richmond College, Mr. Rusira Madhum Hevage, and the chief guest of today's event, the former cricket captain of Mahinda College, 1981, Mr. Atula Samarasekara, and our title sponsor, representative from the Dialog Asiata, Mr. Akib Rial, the head of brands, master brands and strategy, Dialog Asiata PLC. So, dear ladies and gentlemen, as we all witness, the Lovers Quarrel came to an end with a draw. So, as per tradition, the trophy remains with Richmond College. And we invite our guest of honor, Mr. Prasad Abesundara, the Richmond College cricket captain of 1981 and 1982, for this event. Dear ladies and gentlemen, this year, the cup remains with Richmond College. Now we're witnessing the presentation of the trophy to the captain of Richmond College.
Thank you very much. And dear ladies and gentlemen, with that, we come to the conclusion of the 120th Lovers Quarrel. This is another successful chapter of a great, remarkable legacy. Thank you very much to all the sponsors, especially our title sponsor, Dialog Asiata, and all the sponsors and everyone, all the parties who helped with this process. Thank you. Constant as the northern star, she stands, she gazes. Timeless, unshaken, unafraid, and unbowed. More than leaders, legends guided us. The green grass and the towering pillars are much more than a school. This is what we call my own, my home, my mother. More than respect, this is the way of life. More than friends, we have eternal bonds. More than education, we were unfolded into the new world. More than laughter, we gathered memories that will last till we die. More than sharing, caring brotherhood embraced us with love. Beneath the whispering trees, beside the sacred hall, the spirit of Mahinda shapes much more than our mind. It facets our hearts. More than words, we shared ideas. More than steps, we kept leaps of faith. More than studies, we forged shining swords and indestructible shields. More than mere play, we built our rocky souls. More than defeat, we learned lessons. More than victory, we valiantly evolved. More than pioneers, we saw legends. More than a crest, we had a guiding star engraved into our chest. More than colors on a flag, we see our deathless courage. Simply, Mahinda means more. Ain't got no riches, ain't got no money that runs long, but I got a heart that's strong, and a love that's cold. Ain't got no name, ain't got no fancy education, but I can see right through a powdered face on a painted fool. Let me slip through. Why you tryna hold me back? I'm just tryna move up front, little more this, little less of that. Let me come through. I'm tired of being in the back. I'm just tryna move up front, little more this, little less of that, yeah. All day, all night. Alright, alright. All day, all night. Alright, alright. Oh, wow. All day, all night. Oh, wow. Alright, alright. Oh, wow. All day, all night. Oh, wow.